හරි. හරි අයියේ දැන් රෙකෝඩ් වෙනවා. මේ කරපු සාකච්ඡාවේදී මේ ඇයි ඔව්. නිවනක් අවශ්‍ය වෙන්නේ කියන තැන ප්‍රශ්න කවනේ. ඒකට තේරෙන විදිහ ගැටලුව ඒක ගොඩ දෙනෙකුට වැදගත් වෙනවා. මොකද මේ පරමාර්ථ වශයෙන් මේ අවබෝධ කරගෙන යනකොට සමහරුන්ට නිවනක් ඇයි අවශ්‍ය වෙන්නේ කියන ප්‍රශ්නෙත් එනවා. නේද? ඒ කියන්නේ දැන් මේක කවදා හරි කෙලවර කෙරෙනවද කවදද සාරයට ආවේ කියලා ව්‍යාකෘත ප්‍රශ්නනේ. එතනදී නිවනක් අවශ්‍ය වෙන්නේ ඇයි කියන බුදුරජාණන් වහන්සේ මොකද්ද පෙන්නලාද කියන එක කතා කර සාකච්ඡා කර වටිනව නේද? නිවනක් අවශ්‍ය වෙන්නේ ඇයි කියලා. එහෙම අදහස් ආව නේද කලින්? ඔව් ඒ කියන්නේ පැහැදිලිද? ඇයි අපිට නිවනක් අවශ්‍ය වෙන්නේ කිය මම මේ වීඩියෝ එක ආයිත් ඕෆ් කරා මොකද ආයිත් කැඩි කැඩි ඇහෙන්න ගත්තා. මේ දැන් ආයෙ රෙකෝඩ් වෙනවනේ. ඔව් තාම රෙකෝඩ් වෙනවා. මේ මං කියන්න හදුවයි අර නිවනක් අවශ්‍ය වීඩියෝ වෙනවා කියලා. නිවනක් අවශ්‍ය වෙන්නේ ඉතින් දුක්ඛ සත්‍ය කියන සත්‍යතාවය නිසා නේද අපිට නිවනක් අවශ්‍ය වෙන්නේ. ඔව් දැන් එහෙම හිතුවොත් දැන් අපි කවද්ද සංසාරයට ආවේ කියලා දන්නේ නැහැ. හරිද? නමුත් ඔව්. මේ දැන් මේ විදියට පිරිසට අනවරාග්‍ර සංසාරයක් ගිහිල්ලා සංසාරේ යාම පොදු දෙයක්. ඒක ලෝකයට අයිති දෙයක් කියලා ලෝකෝත්තර තැනට කවදා හරි මේගොල්ලෝපත් විය යුතුයිනේ. තේරෙනවද? එතකොට දැන් එතන මම අහන වෙනස මොකද්ද දන්නවද? දැන් සමහරුන්ට මේ ජීවිතයේදී හෝ ළඟ භවයකදී නිර්වාණය සාක්ෂාත් කරන්න ඕන කියන වීරියක් අදිෂ්ඨානයක් තියෙනවා. හිතනවා. සමහරු පින් කරනවා දැම්ම නිවන් දකින්න ඕනේ නැහැ කියන තැන ඉඳලා ඒගොල්ලොට අනිවාර්යෙන් දිව්‍ය ලෝකවල වලට හරි ගිහිල්ලා කවදා හරි නිවන් දකින්න පුළුවන් කියන මට්ටමේ ඉන්නවා. මං කියන්නේ ඒ දෙක අතර වෙනසක්. මේ මොකද්ද බුදුරජාණන් වහන්සේ මේ දෙක අතර වෙනසක් තියන්න කිව්වද? බුදුරජාණන් වහන්සේ කිව්වේ මොකද්ද? ඇයි බුදුරජාණන් වහන්සේ අර ඉසගිනිගත්තු කෙනෙක් ඒ ගිනි නිවන්න මහන්සි ගන්න දැන් වෙන දිව්‍ය ලෝකයකට යන එකක් තියා අඩුම ගානේ මේ දැන් ඔළුවට ගියත්තොත් තේරෙනවද? ඒ ගින්න නිවන්න උත්සාහ කරනවට වැඩිය මේ කාය දිට්ඨිය ප්‍රහාණය කරන්න. දිට්ඨි සම්පන්න වෙන්න. ඒ මට්ටම ඒ කියන්නේ සෝතාපන්නවත් වෙන්න කියන මට්ටමට දේශනා කරන්න හේතුව මොකද්ද? නිසල මල්ලිට තේරෙන විදිහට ඇයි එච්චර බුදුරජාණන් වහන්සේ ඒකට ફોકસ කරේ? ඒ කියන්නේ මිනිසුන්ට පාරමී පුරාගෙන පින් කරගෙන කල්ප ගණන් දිව්‍ය ලෝක බ්‍රහ්ම ලෝක වල ගිහිල්ලා සුගති වල ඉන්නත් පුළුවන් පින් කරගෙන. නේද? ඒකට හරි උත්තරයක් අපි කතා කරොත්. ඇත්තටම කිව්වොත් අයියේ ඒක ගැන හිතලා බලනකොට මේ භයංකාර සංසාර ගමන ඒ කියන්නේ මේ භයංකාර සසර කියලා මේ ඒ සසරේ තියෙන භයංකාර ස්වභාවය ඒ කියන්නේ මේ අපිට මොන වෙලාවෙ කොයි වෙලාවෙ මරණය එයිද දන්නේ නැහැ ඊට පස්සේ මරණය ආපු මොහොතක අපි කොතන යයිද දන්නේ නැහැ ඒ තැන්වල මේ දුක්ඛයමයි කියන්නේ මේ සංසාර දුක්ඛතාවය දැකපු කෙනෙක්ට මේ නිබ්බාණය මේ සියලු දේ අතහැරලා මේ මොහොතේම සාක්ෂාත් කරන්න කියන තැනට එනවා. ඉතින් ඒක හරියට දැක්කනම්. ඔව් බුදුරජාණන් වහන්සේ ඇයි ඒක සාක්ෂාත් කරන එකට පුදාත්වය දෙන්න හේතුව විශේෂ කාරණයක් තියෙනවා. ඒක මේ කල්පනා කරොත් විශේෂ කාරණයක් තියෙනවා. අන්න ඒ හේතුව හින්දා. ඒ කියන්නේ දැන් සංසාරේ පටන් ගැනීමක් පේන්නේ. අවසානය පේන්නේ. හැබැයි හොඳ කර්ම කරොත් එහෙම සුගතිගාමි වෙලා යන්න පුළුවන් මට්ටමක් තියෙනවා. තේරෙනවද? ඔව්. දැන් සමහරව හිතනවා මේ එහෙමත් පුළුවන්. එතකොට මේ සමහරු ඉක්මනින් කරගන්න වීරිය වඩන පිරිසක් ඉන්නවා. සමහරු ඒක සංසාරේ ගිහිල්ලා යුතුයකම් කරලා එහෙම කරන්න පිරිසකුත් ඉන්නවා. බුදු කෙනෙක් මේ ඒ විදියට මේක සුළු කාරණයක් නෙමේ විශාල පරාසයකට විස්තර කරන්න ඕන එකක්. හැබැයි මේකේ ප්‍රධානම හේතුව මුලින් විස්තර කරලා හඳුන්වලා ඊට පස්සේ ඊටු මේ හාත්පස කරුණු ටික අපිට විස්තර කරගන්න පුළුවන්. හරිද? මූලිකම හේතුව මම දැන් මෙහෙම දෙයක් තියෙනවා. මම දැන් කෙනෙකුට මෙහෙම හිතෙන්න පුළුවන් දැන් කොච්චනවරක් අනුමතග්ග සංයුත්තේ තියෙන දේශනාවලට අනුව අපි කුකුල්ලු වෙලා බල්ලු වෙලා හරක් වෙලා
ඕන තරම් ඉපදිලා ඒ බෙලි කැපුම් කාලා විතරක් ගලපු ලේවල ප්‍රමාණය සත්ත මහා සාගරයට දී කියලා දේශනාවල සඳහන් වෙනවා. හරිද? ඉතින් මේ අනුමතග්ග ඔව් සම්මිත්තේ සමහර දේශනා තියෙනවා මේ අපගේ බිරිඳගේ මිනිහා අනියම් පුරුෂයාගෙන් බෙලි කැපුම් කාලා මැරිච්ච වාරවල් වල ගලා ගිය ලේ. ඒක අමුතුම කාරණයක්නේ. තේරෙනවද? මහා සාගරයට ඔව් වඩා ඔව් වැඩි. එච්චර දීර්ඝ සංසාරයක් අපි ඉල්ලලා තියෙනවා. නමුත් දැන් මේ එකක්වත් ඒ කියන්නේ අපි සතපායේ හිටියද කොච්චර දැන් අනිවාර්යෙන්ම අනවරාග්ද සංසාරයක් මේ කල්ප කුටි ගාණක් අපි ඇවිල්ලා තියෙනවානේ සත්තු බල්ලු බලල්ලු වෙලා නිර්සත්තු වෙලා ඕනතරම් දෙවිවක් මේ වෙලත් ඇවිල්ලා තියෙනවා. එකක්වත් දැන් අපිට මතක නැහැනේ. කියන්නේ ඔව් සාමාන්‍යයෙන් ඒ දුක ඒ විදිහට මතක නැහැනේ. ඒ විදිහට දැනෙන්නේ නැහැ. හැබැයි අපි දන්නවා එතනදී නිර්සතා එතනම මෙරි මෙරි ඒ සම්මුති මරණය සම්පූර්ණ ඒ නාම රූප අතහැරලා වෙන භවයකට සම්මුති භවයකට යන්නේ නැහැ කියලා අපි දන්නවා. අපි ඉගෙනගෙන තියෙනවා දැනගෙන තියෙනවා. නමුත් එතනදී දැනිච්ච වේදනාව එයා වේදනාව විඳිනවා. දැන් අපිට කට්ටකින් යන්නොත් දැන් රිදෙනවා. පච්චාන ස්පර්ශයේදී ඇතිවෙනා වූ වේදනාව ඒක සුඛ සහගත දුක්ඛ සහගත කියන එක දැනෙනවා. පපන්න වේදනාව දැනෙනවා. ඒ කියන්නේ දැන් සතප්පයක් කැඩුනොත් එතකොට පිච්චුනොත් ඒ උණුසුම් සීතල වලින් දැනෙන වේදනා ඒ විදිහටම දැනෙනකොට නිරේදී සහ තිරිසන්නු වෙලා ඒ දඩයන් වෙනකොට අපිව බෙල්ල කාලා අපනකොට ඒ වේදනා තියෙනවා. හරිද? ඔව් නමුත් දැන් නෑනේ. එතකොට කෙනෙකුට හිතෙන්න පුළුවන් දැන් මේ එකක්වත් මතක නෑනේ ඉතින්. ආයේ වුණත් මම නෙමෙයි නං ඉන්නේ. දැන් එහෙම මතයක් එන්න පුළුවන් දැන් මම ආවෙත් නැත්තම් මම ඉන්නෙත් නැත්තම් මම යන්නෙත් නැත්තම් මොකටද කාටද දුකක් එතකොට නේද? කාටද මේ වේදනාව මතකත් නැත්තම්. එතකොට අන්න එහෙම මතයකුත් තියෙද්දි බුදුරජාණන් වහන්සේ මම නැති තැන නිවන් දකින්න කිව්වේ මොන හේතුව හින්දාද කියන එක අනිවාර්යයෙන්ම පැහැදිලි කරගන්න ඕන නේද? කාරණයක් නේද? ඔව් උන්වහන්සේ ඔව් ඒක කියන්නේ මේ හේතුව තමයි. ඔව්. අනේ ඔයාලට ඒ මම කියන්නේ කියපු මේ කාරණේ පැහැදිලිද? ඔව් මට තේරුණා. නමුත් දැන් අර සම්මුතියක් තියෙන තැන සමුදයක් තියෙන තැන මමෙක් ඉන්නවනේ. අන්න එතනදී පච්චුප්පන්න ස්පර්ශයේදී දැනෙනවා ඒ හැදෙන පස්සපච්චා වේදනා කියන තැන දැනෙන කෙනෙක් පැන වෙනවා එතනදී සමුදය තුලදී තේරෙනවද? ඔව් එතනදී සමුදය තුලදී අනිවාර්යෙන් මේක දැනෙනවා. ඒ කියන්නේ කාය විඥාණයට දැනෙනවා. එතකොට චක්කු විඥානය, කාය විඥානය, සෝත විඥානය කියන ඒවා සම්බන්ධ වෙලා අපිට ඒක මනෝ විඥාණයටත් දැනෙනවා. රහතන් වහන්සේට නම් උල් දෙකකින් පහර කන්නේ නැහැ කියනවනේ. නමුත් මිනිස්සුන්ට අනිත් එතන රහත් භූමියේ මෙහා ඉන්න අයට කාය විඥානයක් තියෙනවා. ඊට පස්සේ එතන මනෝ විඥානයත් සම්බන්ධ වෙනවා. ඒ කියන්නේ කායික දුකත් මානසික දුකත් දෙකම දැනෙනවා. හරිද? ඔව් නමුත් බුදුරජාණන් වහන්සේ ඇයි ඔය විදිහට සංසාරේ යන්න එපා කියන එක සංසාරේ එක තප්පරයක්වත් ඉදිරියට යාම වර්ණනා කරන්න නැති වෙන්න හේතුව ඒ පච්චුප්පන්න ස්පර්ශයේදී කුසල සහගත විපාකත් අකුසල සහගත විපාකත් අපිට දැනෙන හින්දා අකුසල සහගත දැඩි වේදනාකාරී එකම වචනයකින් ඒකට උත්තරේ දෙනවා නම් ආදීනවයේ හින්දා පැහැදිලි නේද? ආදීන ඒ කියන්නේ ඔව් ආදීනවය. ඒ කියන්නේ ඒ ආදීනවය කියන වචනය අපිට හරියට අවබෝධ නොකරන තාක්කල් ඒ කියන්නේ මේ ආස්වාදය කියන එකට ඇලිලා ඒ ඕනකමින් සංසාරේ හදාගෙන යන ආස්වාදයට ඇලීම තමයි තණ්හාව චන්දරාගය කියලා කියන්නේ. හරිද? ඒතර මේ චන්දරාගය මූලික කරගෙන චන්දරාගයෙන් අපි තණ්හාවෙන් සංසාර ගමනක් ගෙනියනවානේ සංසාරයක් ඇති කරගන්නවානේ. නේද? උප්පත්ති ඔව් භවයක ඉඳලා කර්ම විපාක සකස් කරගන්නවා. නමුත් කවදද මේකට වැටුනේ? කවදද කෙලවර කරන්නේ? කලින් ජීවිතවල මොන විදියට දුක් විඳද කියන එක දැන් දැනෙන්නේ නැහැ. ඒතර මිනිස්සෙකුට ඒක ගානක් නැති. මම ඉන්නෙත් නැහනේ. මම ඊට පස්සේ දැන් මලාට පස්සේ මම දන්නෙත් නැහනේ කියලා. නමුත් ඒ මොහොතේදී ඒ භවයේදී ඒ ස්පර්ශයේදී දැනෙනා වූ වේදනා දැනෙනවා. අන්න ඒකයි භයානක දේ. එතකොට ඒ තැන අපි සතුටෙන් පිළිගන්නවා తත්‍ර తත්‍රාබිනන්දනි. ලැබෙන තැන්වල ලැබෙන භවයන් අපි ඒ තැන්වල බැසගෙන ඒ තැන්වල පවුල් හදාගෙන ඒ තැන්වල පොඩි ලෝක හදාගෙන ඒ අය වෙන් වෙනකොට අන්න අර දුක් 11ටපත් වෙන්න සිද්ධ වෙනවා. පියෙහි විප්පයෝගෝ අප්පියෙහි සම්පයෝගෝ දුක්ඛෝ ඔය ජරා මරණ දුක ඒ සියලුම දුක්යන් වලටපත් වෙන්න සිද්ධ වෙනවා. හරිද? ඒ අවස්ථාවල් වලදී ඒ ස්පර්ශයන් වලදී
ඒ පච්චුප්පන්න භවය තුලදී ඒ ජරා මරණ තුලදී ඒ මරණ ශෝක වැළපීම් අපිට ලක් වෙන්න සිද්ධ වෙනවා. එතකොට අන්න ඒ ආදීනවේ හින්දා තමයි අර ආස්වාදය කියන එකේ හරි ආස්වාදයේ මහා ආදීනමයක් වහලා තියෙනවා. චූටි ආස්වාදයකින් මම දැන් කල්පනා ඉන්න තියෙන දුක් අපි විරුද්ධ කරපු කියන්නේ අනුපාද දුක සහ විගත දුක කියන එක විගත ධර්ම මේ ගෙවිලා ගිය බංග වෙලා ගිය ඒ මැරිලා ගිය ජීවිත අන්න ඒවල ගෙවපු දුක අතක නැහැ. එන්න තියෙන පංච දානස්කන්ධ එන්න කාය දුක්ඛයන් මානසික දුක්ඛයන් විපාකල විපාක කුසල විපාක හැම එකකින්ම අපිට තියෙන්නේ අනිවාර්යයෙන්ම දුකක්. ඒ කියන්නේ කුසල පැත්තෙන් කියලා ගත්තත් අකුසල පැත්තෙන් කියලා ගත්තත් ඒක අපි සැපක් කියලා හිතුවට සැප පටන් ගන්නවා කියලා කියන්නේම සැප ඉවර වෙන දුක පටන් ගන්නවා කියන එක. දුක තේරෙනවද? සැප ඉවර වෙන්න පටන් ගන්නවා කියන්නේ අනිත්‍යතාවයක් තියෙන හින්දා අනිවාර්යෙන් දුක තමයි හම්බෙන්නේ. ඒක සැපත් දුකයි එතකොට. ඒක ඇවිල්ලා මර තොණ්ඩුවක් ට්‍රැප් එකක් සංසාරේ ගෙනියන්න සැප කියන පැත්තක් තියෙන හින්දා දුක කියන පැත්තට සාපේක්ෂව සැපේ එල්ලෙනවා දුක අතහරිනවා දුක රිජෙක්ට් කරනවා අපි දුක රිජෙක්ට් කරන්නේ සැපක් බලාගෙන හැබැයි ඒ සැප තියෙන්නේ සැප පටන් ගන්නවා කියනකොටම මේ දුක පටන් ගන්න පටන් අරන් සැප ඉවර වෙන්න පටන් අරන් කියන්නේ තේරෙනවද එතකොට එතන තමයි අනිත්‍යතාවයත් එක්ක දුක දුකේ බැහැගෙනමයි අපි ඉන්නේ දුකෙන් දුක හදන එකක් තමයි කරන්නේ අන්නේ ආදීනව දැකලා අර නිස්සරණයට යන්න අනිවාර්යයෙන්ම හේතුවක් හම්බ වෙනවා. මොකද නිස්සරණයට යන්න ඕනේ අපි මේ මහා ආදීනවයක් තියෙනවා මේ චූටි ආස්වාදයකින් විශාල ආදීනවයක් වහලා තියෙනවා. තේනවද? ඕක ඇවිල්ලා සියුම් ගැඹුරු කාරණයක්, ගැඹීර කාරණයක්. ඔන්න ඔය දේ හරියට පැහැදිලි නොවීම හින්දා දික්ටිගත වෙනවා කට්ටිය. ඒ කියන්නේ තව පුළුවන්, තව යන්න පුළුවන්, කරන්න කාර්යය තියෙනවා වෙන්න පුළුවන්, වගකීම් තියෙනවා වෙන්න පුළුවන්. වගකීම් කරන්න එපා කියනවා නෙමෙයි. හැබැයි වහන්සේ එකම දෙයක්වත් අනුමත කරලා නැහැ. හරි බුද්ධ දේශනාවට අනුව නම් ගිනිගත් කෙනෙකුටවත් අඩුම ගානේ අම්මා තාත්තා දුව පුතා නෑදෑයෝ සහ වස්තුව දීපල ගේදොර අඩුම ගානේ වාසයක් ගැනවත් ඉන්නේ හෙලිවෙන්ද කියලාවත් හිතන්න කියලා නෑ ඒ කොමාවන්න. ඉතින් ගිනි ගත්තනම් ඒ ගින්නවත් නිවන්න උත්සාහ කරන්න එපා කියලා තියෙනවා. ඒ තරමට ඊළඟ මොහොතේ තියෙන ආදීනව හිතා ගන්න බෑ. එතකොට ඒ ප්‍රශ්නෙට ස්ථිරමහා හොඳම පිළිතුර ආදීනව. දැන් ඒක ඔයාට පුළුවන් නේද දැන් ප්‍රධාන කාරණයක් විදියට පැහැදිලි කරනකොට ඔයක ප්‍රධානම කාරණය. ඒ කියන්නේ මම කාරණා ටිකක් පෙන්නනවා. මෙන්න මේ කාරණා ලෙහිලා නැහැ මිනිස්සු අතර. පැහැදිලිද? මිනිස්සු අතර ලෙහිලා නැති කාරණා ටිකක් තියෙනවා. ඒ කාරණා ටික ඒ කියන්නේ මේවා ඇවිල්ලා මේ චේන් වගේ දංගල් දාලා අර අපි හිතමුකෝ ඇතෙක්ව දංගල් දාලා ගැට ගහලා තියනවා කියලා. එහෙට මෙහෙට යන්න බැරි වෙන්න මෙන්න මේ කාරණා හින්දා මේගොල්ලෝ සංසාරේ සාධාරණීකරණය කරගන්නවා. එල්ලෙන්නවත් බෑ. ඇතාට පේන්නේ නැහැ උගේ ලොකු කන් දෙකකින් උගේ ශරීරයේ ප්‍රමාණය හින්දා ඌට චූටි නිකන් වැටෝන්නේ නිකන් ලොකින් ගැට ගැහුවත් ඌ හිතනවා මාව තද කරලා ගහලා මට බෑ කියලා. තේරෙනවද? ඌට පේන්නේ නැහැ නේ. මගේ යාළුවෙක් ජොයින් වුණා. මේ Hey Eddie, can you hear us? Yeah, join tonight. I think you're on mute, Eddie. Hello? Hey Eddie, I think you're on mute. I don't know if you want to unmute and talk, but මේ අර මේ අපේ ලංකාවේ ගෙදර කලින් හිටිය අයියේ මේ මගේ යාළුවෙක් මං කිව්වේ ඇවිල්ලා හිටියා කියලා කාලයක් අවුරුද්දක් විතර. ඔව්. එයා ග්වාතෙමාලා වල යාළුවෙක් මේ එඩි කියලා. මං කිව්වා එයාට ජොයින් වෙන්න කියලා කැමති නම් ධර්මය සාකච්ඡා කරන්න කැමති නම් එයා මට මැසේජ් කරා ඒකයි. මේ මන් දන්නේ එයා නැති උනේ දුවා කලින් කිව්වෙ කෙනා. මෙයා එඩි නේ. කලින් කිව්වේ මැතිව් මේ එඩි කියලා තව යාළුවෙක්. මං හිතන්නේ එයාට මේ අන්මියුට් කරගන්න බැරුව ඇති.
හැබැයි යාට සිංහල තේරෙන්නේ නැහැ. නෑ නෑ ඒක ඔයාලට මේ ට්‍රාන්ස්ලේට් කරන්න පුළුවන් මම කියන පියෝ විදියට මෙයාට තේරෙන්න ඒ කිසි ගැටලුවක් නෑ. ඒත් මට අයියා අපි කියන දේ තේරෙනවා. මේ අර මේ මොකක්ද දැන් ඔයාලට ඒක සෆරින් එක ඔව් ගැන. සමස්ත ලෝකෙටම තියෙන ගැටක් කියලා තේරෙනවා. ඒ කියන්නේ මම විවර කරලා දෙනවා. අපි සාකච්ඡා කරනකොට මම පෙන්නලා දෙනවා. මේ ඒ වගේ විශේෂ අවස්ථා ටිකක්. හරිද? ටික උදාහරණ විදියට කිව්වොත් ඔය දැන් ඇයි මේ බුදු කෙනෙක් මේ සංසාරයකට වැටිච්ච තැන පේන්නේ නැත්තම්. හරිද? අවසානයක් පේන්නේ නැත්තම්. මේ මිනිස්සුන්ට ඇයි මේ ගමන කෙලවර කරන්න කියලා කිව්වොත් සමහර එක සාධාරණීකරණය කරන්න පුළුවන් තැන කෙටියෙන් එකම උත්තරේ විදියට දෙනවා නම් ආදීනව කියලා පුළුවන්. තේරෙනවද? එහෙම නැතුව දැන් නිවනත් සැපයි සංසාරයත් සැපයි සංසාරයත් දුකයි එහෙම සාපේක්ෂව බලනවා. නමුත් මෙතන සාපේක්ෂ දෙයක්වත් නිර්පේක්ෂ දෙයක්වත් මේ සම්මුති ලෝකේ සහ පරමාර්ථ කියන එක තැනකවත් බුදුරජාණන් වහන්සේ පෙන්වන්නේ නැහැ. ඒ කියන්නේ නිවනට යන කෙනෙක්වත් නිවනක් අපි ගාවට එන හසක්වත් දෙන්න. මහා ආදීනවයක් Do you hear තියෙනවා me මේ now? ආදීන. Oh yeah, we can hear you now, brother. Okay. How you doing? Good morning. Good morning. I have a dark as around my place is dark. Oh yeah, no worries, no worries. This is Okay. I want you to meet my good friend, my noble friend, Kalyana Mitta, one of my mentors, teachers now. Okay. Sangeet. Yeah. All right then. Hi. Hi bro, how are you? Good. What is your good name? Yeah. Well, it's Heriberto, but you call me Eddie. Eddie. Okay, Eddie. Okay, there's English language is not like a native, but the listener here, he will help to translate if have any that disruptions. Listener help to communicate with that single language and English. Okay. Okay. Then you get the proper idea. All right. Okay, then. Nisala. Yeah, Eddie. Then Sangeet have been studying the Dhamma for like a long time. He studied. He haven't just studied like. There's three baskets, right, of the Buddha Dhamma, the Vinaya Pitaka, Sutra Pitaka, Abhidhamma Pitaka, right? So that's what's called the three baskets, and he have studied all three of them. So it's like really he's like a very valuable asset, and he's living at the house right now in Sri Lanka where you stayed at. Okay. Okay. Yeah. yeah. Hi. So when we go there next time, if we ever go, like we'll get to see him in person. All right then. Yeah. Sorry about the what is it called? The darkness. Darkness. Yeah. No, that's totally fine, bro. That's totally fine. I'm just grateful that you joined because we're trying to create a space in Zoom where we could have conversations about life and how we can relate life to Dhamma. Okay. And then when we have Sangeet here listening to us and advising us, it helps us because sometimes if I'm wrong or if you're wrong, or if we could correct each other, like as a community, as people who are seeking the truth and freedom from all of this. Okay. Yeah. So I'm grateful that you guys are here. Thank you. Yeah. I understand that he does speak English really well. So, and also like when you translate, it's gonna take time. So I understand that, but does he or you have time?
to do that? Oh yeah, absolutely, bro. Or I think Sangita, you understand you understand our conversation right now? Yeah, I understand. Totally, I can understand. Yeah, I understood all. It's doesn't matter. If you have a question, you can ask me, and Nisala will help to translate, get the proper meaning of the any kind of problem and word. So I can understand your conversation. It doesn't matter. okay. Oh, that's good. That's good. Yeah. Yeah, So Nisala, I so we suggest, were yeah, yeah. have any No. question? Yeah. Yeah, no, you go first. Yeah. Yeah. No, I'm asking our friend Eddie, have any question about the life and any life experience about the Dhamma, about the enlightenment, anything? If you have question to get answer, not clarified, then Nisala and we can right? Okay. Hey Eddie, do you hear him well or is it breaking up? It's breaking up. Yeah. Yeah. But you could hear me clearly? Yeah, I Uh, can hear you clearly. Oh, okay, okay. you me properly, no? What's Uh, that? Can is me doing that? No, no, it's not you. It's not you. I think it's I the will connection in Sri off Lanka. my video. Oh, okay, I Yeah. think once you Okay. turn off his I video, off we could hear you well. now. I think now better than Yeah, before. I can hear you better. Oh yeah, way better. Okay. Yeah. Nisala, I'm Yeah, I'm asking if Eddie have any question about the Dhamma, not enlightenment of any life question about something about feeling. These are not permanent links. This life, everything is going to die, and that's been wasting. Like that, have any question to clarify it with Nisala and me? I I'm don't have suggesting. don't have any questions right now. And also yeah, because I'm going through a disability, so even though if I ask questions, I cannot memorize as fast as a normal person would do. So Okay. okay. I'm being here because uh like I like Dhamma. So but the same time, like whatever you say, I'm gonna do my best to memorize, but it's gonna be hard on this condition. Okay. Got Okay. it. Okay. And Misala, you can Yeah, explain. It's Dhamma mean no need to that memorize. That's yeah, Dhamma call same as our life, day-to-day yeah, activities and the same directly. No need to memorize, no need to learn, no need to note down anything. That Lord Buddha, Gautam Buddha always explain about what that's only our life. That's life journey, every yeah, events. uh, that's what is the ingredients of our life, what is the purpose of our life, that's what is the result of our life, like that. Everything, no need to remember, if not not remember, not memorize or not. yeah, That is not the theoretical. That's what is that? That is not theoretical things. That's practical life, the day-to-day life. Buddha explain how to uh, we achieve the enlightenment, freedom, like that. How to, because we have always that unsatisfied desires. Always we have. That's am I correct? We always have some mentally sadness. That's physically always trying to achieve best things in our life. But Lord Buddha saying that is not the correct way to
achieve the freedom. Okay, I know that you can't accept 100% with this explanation, but Nisala will help uh, how to we can get the proper idea what was Lord Buddha explained to world. There is not any that subject, any theoretical things. That's all about of our day-to-day life journey, and that's called our sansara. I don't know, Nisala, he know about sansara or that before life and after life, after the death, he believe in it I or not? I think Eddie knows. I think Eddie knows since we studied this stuff Okay, for some time now. Like, he understands like the cycle of birth, aging, sickness, and death, and the reality of the fact that the energy gets transferred. Energy that we are gets somehow transferred or recreated within another realm or as until we attain nibbana. So, but Eddie was explaining that he have a disability because he had a stroke, and okay. sometimes when he try to express his knowledge or wisdom, even when he have questions, it's sometimes he have trouble expressing it in a Yes. proper way. Yes. So like that's where the struggle is. But I would suggest you express anyway because we're a close family here, and there's no judgment, and we could try to understand each other. And also, more you express, more you get better. So more you could get better at expressing and sharing, communicating. I think disregard the disability and put in your mindset that like, man, forget the disability. I'm gonna talk. I'm gonna say what I have to say, and see if people understand me. If people don't, that's okay. If people do, that's okay too. You feel The me? con- yes, I understand the connection within my brain and what I say is Yeah. is different. So when I'm gonna say something, I'm thinking about something else. Oh, okay, So okay. it's like it becomes like a headache towards you, and for like I can ask a lot of questions. So But I'm going. I have been pretty good at navigating with your disabilities and like communicating with you like patiently. I'm So pretty good at it. Well, so don't you think? you are, but it's much better for me to listen because Yeah, like when I ask, it's gonna be like a question like in regarding like the whole picture instead of a small picture, or yeah. I'm gonna ask a big small question, and it's gonna be like regarding like the big picture, like, or I don't know what I'm gonna say. Like, see what I'm saying? I cannot. Okay. And that's okay. You're doing good, bro. You're doing good. Like you have to continue to like strive to like and put in the effort of asking questions any way that's possible and then moving forward because more you do it, I believe more you will get better and heal. Okay. But something interesting, like how you could see spirits or like different entities, Yeah. and how I'm able to also sometimes see them, Okay. and I could feel them, I could hear them, I could listen, I could like I could uh I could get in contact with their thoughts, right? So Yeah. like that kind of stuff, there wasn't many people that I could talk to about those kind of things and my experience in the spiritual realm. Okay. But Sangeet have been one of the Kalyana Mittas or noble friends
Okay. that able to understand that, and that he's able to explain those experiences in detail according to the ancient Buddhist scriptures, and the knowledge that he have gained through his human experience. Okay. So like Yeah. Sangeet is very knowledgeable about like different types of entities, what they are, how to deal with them, um, and how to practice the metta meditation and like spread metta to them and stuff like that. Uh, so on my side, I'm learning to feel them. I'm seeing like I can feel the entity. Unlike before, I couldn't feel the entity. And now I'm learning more about it, and it's horrible because I don't know what to feel. Okay. Yeah. What kind of Yeah, that's entity do good. you feel? No, right now it's nothing. Like Okay. the entity that I felt before, it was coldness. Like, and it was obvious to me. Like, okay, it's a person, like a person, like when he comes, I feel Yeah. cold. I don't know why. So I'm Mm, like doing like often like I'm testing it out. Like, okay, so yeah, it feels that way. So I'm testing right now, like how it's gonna like I feel like later, but right now I don't feel anything. I like before I will feel something, but now I don't. But the thing about it is that it could be for my sickness, like I'm feeling that, or it's not. So I'm like confused about that. Yeah. what are you confused about? Like about the entity, or how do you deal with that kind of entity? So like how I feel, like I'm confused if I'm like, is it like for real, like I'm feeling it, or is it because I'm like transferring to like to feel in a Are way. you are you doubting? Are you doubting if you're creating this within your mind, or if it's the reality type of Yeah. thing? I don't know how to say that, because if like I could I could literally feel the coldness. I can feel it, but I can identify it as like is a bad thing or is a good thing. I can identify that thing. Let's Uh let's ask. Do you want to let's ask Sangeet and see what he thinks. I want to get his view on this, if that's okay with you. Yeah, yeah. yeah, that's I understood your situation now. Uh, uh, Let me ask one question. You been living this home also before? In this? So I mean feeling coldness like for a long time, but it stopped when I'm also with Nisala, when we went to uh drink. So Okay, it started to feel more like, okay, this is something wrong. I'm trying to see what it is, but then once I stopped going there and I went over here, it stopped. Like I don't feel coldness as before. But the thing about it is that, is the weather changing like through the whole okay, year, or I'm like it's a lot of questions that I have, but and also like have a different answers to okay. what I'm asking. Yeah. Let me ask one question.
Yeah, what do you think about our life purpose? Why you get the human life uh, like that? See, you can see the animals, you can see Yeah. the that's micro animals. That's mean that's invisible animals there. Okay, everywhere, but Okay. you can't see. But Nisala and me, sometime we can see and communicate with them. That is the different uh, pathway. Okay, but normal that one we can do with samadhi mean we can do the meditation Concentration, and yeah. yeah, the meditation and concentration, then we can see them and sometime communicate with them. That is a different way. But I'm asking, what is the purpose of, as you think, as your that vision, what is the how you think about why you get the human life? Did you think about before why you get the human life? You can see So the lot of animals, and you believe in that's invisible other creatures. That's you call demons and gods, and that's between some other creatures. But you got a special human life that you, me, and Nisala also. We can see the that's 800 millions people in all of the world. They got the special opportunity to get the human life. I'm asking why you get the about uh, why you get the human life. Uh, that's in your side. How you think about that? What is your vision? so I'm not scared, or I'm not I'm like seeing the thing, and it's coming to me. So and I want to identify what is going on. So when it activates, like, okay, what is it going on? I'm not scared, or I'm not I'm not like feeling negatively. I'm just like curious about what's going on. So when I Sorry, see my friend. things, I'm curious why is going on. Why is it happening? Why are things going on with me? Why is it like happens to me? I'm Yeah, just yeah, curious about that. Not oh, not not because I'm scared. Eddie, my friend, that's my question was okay. Sorry for disturbing. Nisala, can you explaining Yeah. my question? What I asking? Yeah, Yeah, I I'm think Eddie, asking. like, he's asking like a total different question, like not what you're talking about, the entities. Okay. Because let me explain to him what you're asking. Um Yeah, Mama මෙයාගේ අයියේ දැන් Hanne. මනස දැන් මට මෙයා අහන්නේ අයියේ අර මෙයාට අර එක එක භූතාත්ම හරි මොන හරි නැත්තම් අසුරය හරි මොකක් හරි දැනෙනවා පේනවා. එයාට ඒ Oh, ප්‍රශ්නේ ඔළුවේ තියෙනකන් එයාට ධර්මයට දැන් අයිය ධර්මානුකූලික ප්‍රශ්නයක් ඇහුවට එයාට ඒකට යන්න බැරි තත්ත්වයක් තියෙනවා. එයා ඒක අරක ගැනම අහනවා. හරි හරි මම ඇහුවේ ඇයි මනුස්ස ජීවිතයක් ලැබුණේ ඇයි කියලා ඔයාගේ දැක්මට අනුව මොකක්ද අහන්නේ කියලා. හරි අපි එයාගේ ප්‍රශ්නෙට උත්තර දෙමු. හරි. මං හිතන්නේ ඒකට උත්තර දෙනකන් එයාව එකපාරට හදිසි කරලා එහෙම මේ අහන්න. ධර්මයේ පැත්තට අරන් යන්න බැරි වෙයි. මොකද එයා නැත්තම් ඒ ප්‍රශ්නේ ගැනම හිත හිත ඉන්න ඔළුවේ. Okay, Eddie, my friend, we can understand your question. You have that question always bothering to that question again and again for your mind. Okay, in your mind, am right? Okay. Okay. So what kind of creatures you can see some in your home, or if not, you can see anywhere or some special area? So I don't see things. I see like orbs. That's all I see. I don't see like a human being, or I see a dragon or something like that. I cannot see that. Only I see Okay. orbs, like a circle thingy.
They're Okay. bright or not bright. Like it could be dark or it could be black Okay. or it could be black. Yeah, yeah. Yeah. That's what I Are you see. Huh? you seen not bright creatures? You seen that dark creatures only, or both? Both. We I can see see Again, the all both. three, yeah, all three. Like yeah, all black, yeah. Okay. all bright, like white, Okay. or less bright white Oh, with black. black. Yeah. ඒ කියන්නේ එයාට පේන්නේ නිකං ඕබ්ස් වගේ නිකං ඒ කියන්නේ මනුස්ස හැඩයට එහෙම මුකුත් නෙමෙයිලු පේන්නේ නිකං Okay. Okay. පාවෙන මේ ආලෝක පාවෙන වගේ නේ. බෝල වගේ නිකං පාවෙන බෝල Okay. වගේ දෙයක් පේනවලු ආලෝකයක් එක්ක සමහර වෙලාවට Okay. ඒවයි ආලෝකය අඩුයිලු සමහර වෙලාවට අන්ධකාරයක්ම තියෙන බෝලක් පේනවලු ඒව තමයිලු ඒ බෝල ළඟ ඒවා ඒ බෝල ඕබ්ස් කියලා කියන එකට බෝල කියන එක වැරදි ඇත්තරම මේ වෙන වචනයක් මන් දන්නේ නැහැ කොහමරි නිකන් අර සර්කල් එකක් වගේ නිකන් ඔය පාත් පුලිඟු ගෝලාකාර හැඩේ තියෙන දෙයක් එයාට පේනවලු ආලෝකයක් එක්ක ආලෝකේ ඔව් නැතුව ආලෝකේ මධ්‍යස්තව වගේ ඒක තමයිලු එයාට දැනෙන්නේ ඔව් ඒක දැන Another ඒක thing. සමහර අන්ධකාරයව ළඟට එනකොට එයාට සීතලක් දැනෙනවලු එයාට දැනෙනවලු සීතලක් ඒ තැන්වලට ගියාම ඒව ළඟට එනකොට okay. Another thing. The more I say it, the more it pops up, and I don't want to say things like that because I don't want to see ඕකේ them. ඕකේ Yeah. Okay. එයා ඒව ගැන හිතනකොටත් ඒව ගැන කතා කරනකොටත් තව තවත් ඒ කියන්නේ ඒක එයාට පේන්න ගන්නවලු පේන්න ගන්නවා මේ බ්ලූස් බම්ප් වෙනවා එයාට නේද? ඔව් එයාට එයා කැමතිත් Mm. නෑලු ඒවා එහෙම ළඟට එනවට එච්චර මම එයාට කිව්වා කලින් ඕකට මෙත්තාව එහෙම වඩන්න කියලා Okay. ඒක කොහොමද එයාට පැහැදිලි කරලා දෙන්නේ? Okay, that is not normal human. We have uh, uh, several demonstrations. Am I right, Nisala? Demonstrations. Okay. Normal people can't see 4D, 5D, 6D like that. Other demonstrations, normal human vision, we have no the capability to see that normal people can't see that like features or any demonstrations. Okay. If somebody practicing some kind of meditation, like we call that Dhamma Kasina, that's some people looking focus with the candle like a fire, and if not water, if not some kind of color, then they can get the achievement. Some they can see the get the some kind of medical that meditation, then get the focusness. Okay. But the if as my knowledge, you are not like that. Okay. Nisala, he yeah practicing some kind of meditation before. If not, no that's all. he was able to see this kind of stuff even Yeah, that's prior to practicing being meditation younger, Oh yeah. being like younger. yeah he's naturally able to see this stuff Yeah, yeah. Yeah. He was seen being youngerhood, or after you Yes. are after your Yes. illness, or youngerhood. Yeah, youngerhood. Yes. Okay, Yes. okay, while he that's was young mean, too yeah Yeah. yeah, that mean you was born with that capability, that is special capability. Some rare people only able to see that achieve to uh, that kind of uh, that's called demonstrations. Okay. You can live in with other people, but you're born with that capability. You can see Okay. other demonstrations. Okay. Okay. If you are trying to refuse that, okay, you can think about your experience. If you trying to refuse that, then they have that feeling. They can identify you are refusing. Okay, Okay. sometimes that
other things, if you trying to communicate with, if not trying to combine with that creatures, that also they can feel. Okay, that is natural thing. Some that's called upadi sampatti, that's called some අපි මොකක්ද මල්ලි කියන්නේ ඒකට මේ that's some kind of lucky people. Yeah, it's like a gift that you get when you're Yeah, born. Like Okay. yeah, you're gifted, you're spiritually gifted. That's why Okay. you're yeah. able to communicate with these type of beings in other dimensions. Okay. Yeah, that's I can explain that variety of that kind of creatures have your neighbors. Okay, not this life. Am I right, Nisala? That's Yeah. neighbors, not this life. Okay, that's your past life. Some that's a close neighbors. Okay, can come to communicate with you, protect you. Okay, there's one kind of that creatures. Other creatures that randomly they are that's traveling uh, everywhere, but you can you have that capability to connect with that dimension that naturally. Okay, Okay. that is the normal things. Okay, that's if you that's if you understand about that, you are that like a gift. Okay, Okay. that like a gift, no need to scare. That is not a scary thing. No need to reject that one, no need to trying to communicate with them, because if you going to communicate with them, some your that's past life, your neighbors, if not, Maybe relative. yeah, Uh, relative. Yeah, relatives. That's Yeah. they are trying to help you. That's called that's some kind Guardian of angels. guardian Okay. angels. Okay, but that's few members only trying to help you. A lot of other creatures, not your relatives. Okay, they are okay. they don't know you can see them. Actually, they Yeah. thinking you are also normal like other man, other human. Okay, but if you they identify you, you can see them. Okay, then they are coming to attack you. You I think you have some experience. Sometime you are scaring, sometime you getting that some heat changing, cold, that's environment changing sometime. Yeah, okay, uh, Okay. you can't sleep properly, sometimes suddenly you waking up, sometimes you thinking somebody seen you, like that feeling you can get always. That's mean they are uh, that's but you no need to suffer in thinking and always disturbing to that thoughtness. You always thinking about that mean you are suffering of that thoughtness. Okay, you can do one thing, Misala. We can help Yeah. them. You can do one thing. You can you need to uh, thankful them for first variety of your relatives. Okay, you can thankful always. That's called that's Buddha's Like being grateful. meditation. That yeah, grateful. That's called metta. Okay, if you know the how to do the metta meditation, you can do that one and give the gift for them, like they you uh, how to Nisala, how to uh, do the metta and give to them that result. How can I Yeah, explain? like Yeah, um like what Sangeet is trying to express is that like those different beings, especially the ones that are your previous relatives that are coming to you to guide you, maybe to guide you, to be yeah. around you. You They are could do trying. the loving kindness meditation and then let them absorb that energy, like share that energy with them, that positivity, that love, that compassion with them, you know?
it does. Loving kindness meditation works well. It does work. So, Yeah, but I have to do it yeah, consistently. Because if I do it like one day and the next day I don't do it, it's gonna come back. So I have to yeah. do I it mean, consistently. loving kindness meditation, our intention have to be our when we do loving kindness meditation, our intention shouldn't be to get rid of the entities or to um like get them away from us. It's kind of like the intention should be like that we see their suffering, we see their dukkha, like we see their suffering, the stress, the pain that they're going through with their own existence, the life. Okay. And then so we send out the compassion energy, the kindness energy, the love energy. We send that out to all living beings because everybody's going through suffering, everybody's going through stress, pain, some kind of discomfort, uncontentness, or dissatisfaction, So we send out that energy of kindness, love, and compassion, hoping these beings attain nibbana, the ultimate freedom or bliss of enlightenment. And then we genuinely have the intention and the mind power and vibration and frequency that they attain nibbana, and that energy, that positive flow of energy that you create, you generate, you could now at the end of it share it with these beings so they could be well, they could be happy, no harm come to them, type of intention. Okay. Yeah, Yeah, yeah. Okay. That that's your relative creatures and other creatures. Nisala, the other creatures have a lot of creatures. They are not identified. You can see them. Okay, but uh, your that's called aura, your Okay. frequency around you. You believe in that, I think. Your around you have some that's a magnetic field, like we can call that one aura. Our aura, then they can feel. Then you have been afraid in. You've been some kind of rejecting them, like that. Then some creatures trying to attack you. Okay, some creatures, but they can't directly physically attack you, but your mind thoughtness, that's called vitakha. Your mind thoughtness, they can change in. Okay, then you always go into depressions. This is true. That's the Lord Buddha explained in that, like that situation lot of time. Okay, that's have some kind of attacking long period in past, that's Buddha's time. That's called Tumbiya. That's time Lord Buddha do some prayer in things different. That's called Ratana Sutta, like that. Karaniya Metta Sutta, like that. But you no need to do like that things. Just understanding, just for your knowledge, I'm explaining. Your aura, your magnetic field, that they can identify you are in like this situation this time. Okay, but Well, your guardian angels, that's good uh, creatures. One of that good category creatures, they are trying to help you, they are trying to guide you, they are trying to give some messages to you, some signals. Okay, trying to show the some path you are going to wrong way. Okay, Mr. Eddie, you need to change that one. Directly they can't communicate with you, they are showing some messages, showing some signs, signals, like that. If you doing that, as Nisala explained, that metta method, then you can get the some good aura. That's metta aura.
you have loving heart, feelings, then if you're doing some good things, you giving some food to other people, helping to other people, that time you can give the that result too. You can thinking under your thoughtness, deep heart, you can get gift result to them in his life. Can you explain that? How can give that punya anumodana? Doing some Yeah, yeah, like I explained before, brother, like, so yeah, there's these entities that are dark, and that might be not aware that you are aware of them, but still try to attack you because you are rejecting them. And but when you are doing loving kindness meditation and helping others and doing good karma, good, when you're yeah, creating good volitional formations like sanskara, right? Good sanskara or volitional formations or like good karma. What happened is your aura, your energy, your vibration gets stronger and stronger and brighter. And some of those entities now cannot come closer to you, but you yeah, still, with they are kindness and reflecting. compassion, you share your positive energy with them so they could absorb that energy. Yeah, Hmm. and that's harmful creatures. They are reflecting. They are going to so far away. Okay, they are they are not come to harm you then, because your aura going to strong and strong, then they can't attack you, they can't come to your throatness. That's called, they can't change in your feelings and thoughtness. Sometimes you are thinking about life journey, this is everything valuable, like you're thinking, that's called dhamma. You have dhamma thinking, but other creatures sometimes change in that one. You are thinking you need to drink, you need to go other activities. That's our label world. Some called these are ladies are not good. Some drinking not good. That's a combination with lot of ladies. That's not good, like that. That is a labeling things. That's called prajnapti world. That's called the what is Nisla called that sammuti loka. What is the call that one? Like so there's the spiritual world, and then there's the regular Regular world that world. we live in, the reality, right? I mean, the spiritual world and the world, the normal world, like the regular world that we live in. Yeah. Like what Sangeet is trying to say is some of these entities that are dark, they could put thoughts into your mind. Like you might be thinking about be praying, and you might be thinking about like, oh, I want to pray today, or I want to do meditation today, or whatever. But a little bit, when these guys come close to you that are dark, they might put thoughts in your mind like, oh, go have a drink, let's go have a drink, oh, let's go have sex with this woman, or like things that are things that thoughts that's gonna give you more greed, more hate, more delusion, more lust, you know. So that's why you have to watch out for Yeah, these type that's of beings. time. Yeah, that's time they are absorbing your energy. Yeah, that's time you are releasing the bad energy. That creatures absorbing your energy, they are getting strong. Understand that one? Yeah, They Yeah. so using for you doing that activities. Then your aura releasing the bad energy. That yeah. energy, foods for that. They feed in you. You feed in Right. them. So these dark Yeah, entities feed off of that dark energy that we create. Like we are able to create positive energy and negative energy, or dark energy and light energy. And when we are engaging ourselves in greed, hate, and delusion, or lustful things, or like very ignorant things, like
what happened is we are creating those dark energy that these entities feed off of. That's their food in a way. Like they feed off of that dark energy and they get stronger. Yeah. Did you got that experience? I think you got experience from your past life. That am right? Yeah. Some So days you are, yeah, you're liking to do praying, meditation, and thinking about good things, good karma. You trying to do good karma, but everything going to 100% wrong way some days. Am right? Because that is not only your energy, that dark entities, that creatures 100% pressure to you. They come in, combine with your thoughtness. I'm right that Nisala, you can give the some advice step by step how to do metta and how to do good karma and give that gift for them, get the release of that that's greedy absorbing dark energy. They can release something, that one they can refuse that one with good energy. What you giving that after do the good karma, then that's called punyanumodana and mettanumodana, and like that chaganussati, that uh, mettanussati, like that you can explain, Anisala. Yeah, like That's he's two talking kind of about stone. he's That's talking stone about meditation. like sharing that light energy, sharing that light energy, the metta energy, the goodness, the positive energy with these beings, so their darkness gets decreased, you know, and then okay. and their light energy that they have within them increase, and they absorb that so they could transcend into different existent, different better existent, you know, like they might What? feed off of that. So like I cannot explain it really well, but I'm doing my best. Um, so the spirit, like the strong spirit, can they be weaker? Oh yeah, like if they're a very strong dark spirit, Yeah. they will become less dark and more of light Okay. when you share this energy with them, with the metta energy. And when you Okay. do good things, when you do Yeah. good karma things, like you feed the homeless, you teach someone the dhamma, and then you could have them absorb that positive energy too, because Okay. that is also of light, that is good karma. Like metta energy is also of light and good karma, but you could distinct between the metta energy and the energy of light that you create from creating good karma, like helping others, giving food, and help giving the dhamma, like, you know, doing all those good things, you know. Okay. And Nisala So can explain the what is the that's the benefit of 12 benefit of that's a metta meditation. The like Buddha explained, Lord Buddha explained the 12 benefits, like can the face can be a clear, brighter, and beautiful, and that poison and other harmful thing not affect into you, like that. You can explain few of that benefits of metta, benefit for that creatures and directly benefit for Mr. My friend Eddie also can get the directly that benefits. You can yeah, explain that's a that. good point. That's a good Yeah. point, Sangeeta, because I never explained that to Eddie. So Yeah. Eddie, Buddha explained this, that there's 12 12 benefits. benefits, 12 benefits of doing the metta meditation that you could experience, this life. So like one of them is what Sangeet just explained, like your skin your skin color and your aura get better, like it becomes more brighter, like it becomes more very attractive type of thing, you know. Okay. And then I what's the other one? I don't remember all 12. Yeah. That's Amanusanam Priya Hoti. That's mean that's creatures also
like to you, not coming to harm. That's God Oh, okay. and the demons also like to you. Therefore, they are not coming to doing any harmful things for you. If you have Yes. any blessing power, they will bless always to you. Right. So Okay. did you understand that, Eddie? So like when you're doing metta meditation, um all All the creatures, all all demons creatures, and all gods. creatures that are even the dark energies, the light energies, they will all bless you. They will not come to harm you. They will try to bless you, help you, and do things to help you, not to harm you. Okay. They are like to you. They are like to you. They are love to you. And Yeah. they love Come. you, and they Yeah. care for you when you are doing metta Yeah. meditation. Okay. And because what's another because one? yeah, some Yeah. other creatures trying to attack you, that's you giving that gift for that's several creatures, they are fighting to against that other creatures. Somewhere you will go to some other places, dark places, some unique places. Sometimes some creatures, because you can able to connect, you able to connect some other dimensions, then some other that's other creatures, they don't know you, they have no your that's a meta energy, then they try to attack you. But uh, one of that's you gave some other creatures, you gave that meta energy, they will fight against to that other creatures for your protection. Understand? Okay. Okay, okay, Did then you other understand what thing. he said, bro? Uh, Yeah, Salat can explain you. I think you can explain better more than me. I don't know if you understood him. Okay, Nisala, you can explain to him. Yeah. Eddie, you muted yourself. Can you hear us? Hello? Yeah, he's back. I don't know if he got disconnected. May I Uh, Disconnect now. okay. Oh, Eddie, are Ah, you there? yeah. Yeah. Oh, okay, okay. I don't know if you understood what Sangeet mentioned. Can you repeat that? Like I have a, what is it called? Like when I memorize and I cannot focus two things at once. And once I memorize, I tend to doze off. Yeah, And yeah, yeah. Yeah. so And so I'm Nisala, you trying. can help to him. Nisala, you can explain to him. That's yeah. That's he can get the idea with live. That's this that's called that lively only. Yeah. Okay, no problem. Yeah. Nisala, you can explain. Yeah, what were you saying, brother? Uh, so I was, the thing about it is that um when I listen and then I think about something about what he's saying, එයාට and මේ එයාට මතක හිටින්නේ නැහැලු කියන වෙලාවෙ විතරයිලු තේරෙන්නේ. ඔවයි That's මම all. එයාට Ah, එයාගේ කියලා ඉවර කරේ නෑනේ මම එයාට ඉවර කරන්න දෙන්න. එයා කතා හරි. කරන්න පටන් ගත්ත එක. Okay, okay. You can explain, brother. You can explain. okay, Yeah. um, I forgot what I was going to say. Mm. You have short time memory, uh, Yes, lose info. Okay, that doesn't Yeah. matter. We can help to you. We can help you. Okay. Yeah, yeah. no worries. That's the reason why I'm saying that to you guys. Like I have Yeah, yeah, like I yeah. can memorize the things, but then it I forget what you're saying. But the good thing is you understand live, like in real time, you Real understand time. it even Yeah. though you forget about it later, it's okay. Yes. Like long as you understand it right now, that's what matters. Yes. Thank you. Thank you for understanding. Yeah, brother, like what Sangeet was trying to explain was that
when you with these entities, like as long as you're sharing this metta energy, the light energy, They mean good things, right? yeah, and they will help you. And even like if you go to like different locations that are not your home, like you might go to a different house or to a church or to like a mosque, wherever you go, if there are other dark energies that are trying to attack you, the beings that previously was gifted those light energy by you will fight for you and help you, and Okay. will let the other dark energies know to not to attack you, and then they will protect you because you are a man of light and man of loving kindness energy. Okay. So that's the second one. And ay tunggu ni kamu kat. That one, that's all the human beings attracting you. Manusanam piyo hoti. They are And liking then you, loving you, compassioning you, like that. All the peoples, all the humans, all the creatures, human creatures, the same dimension. Man's, woman's, children's, all man, all women's, all right. Manusana. So any kind of human being, regardless if they're old or whatever, like all the human beings will be attracted to you. Like they will like you. They Because you help have in that all. loving kindness energy around you, and your aura is so great and bright, filled with love and kindness energy. Yeah. They Okay. always help in giving So some that's food, yeah, yeah. So that's a Manusanam Priyo Hoti, Manusanam Priyo Hoti. that's That's three of mean, them. yeah. Then that's any kind of poisons and that sharp things. That's knife, just like that. Some kind of pin, Weapons, right? weapons, not harmful for you. That's a true thing. If you doing that metta continuously, nobody can poison you, nobody can fire in you, no burn you, nobody can that harm get do harmful things for you uh, with knife, that other sharp things. Yeah. So Person, so yeah. if I reiterate what he just said, so when you practice metta meditation, you generate a really really large amount of positive energy to the point that if somebody try to poison you, like it won't affect you. You won't get poisoned. If somebody try to burn you, the fire won't burn you. Like literally, that energy would somehow avoid that situation for you. Uh, that's one That thing kind of I would like to collect with your explanation, Nisala. That's yeah, that's gods, guardian angels, and other dark energy creatures. They are invisibly helping to you because somebody trying to poison, they are attacking to that person. They are not even not giving the chances to even close to you. poison. Right, They are protecting invisibly. That's why. right. Because Yes. the world that we cannot see, there's all these entities that exist now because you're consistently in the morning and night throughout the day you're doing metta meditation, you're consistently doing this energetic process. We're generating light energy, like attracting light. What happens is that all these entities that are out there, good and bad, so called, they're all trying to protect you. So if somebody tried to poison you, harm you with fire, or certain way to attack you, like they will use their power within them so that you won't be harmed or poisoned or burned. Like they will protect you. Okay. So that's how many are you there? So that's is that That's five now? yeah. We explain roughly about 5.
The other one is that's you never explain that's bad, that's scary dreams. That's called that Narakahina. Nightmare. That's called yeah, So another bad one is you dream. will not you will not have bad dreams or nightmares. Yeah, Oh, okay. definitely. Well, That's yeah, So okay. you gotta remember, like, doing it once or twice in a blue moon doesn't give you all these effects at 100%. You have to consistently do them. That's the key. Like, you have Okay. to when you consistently practice loving kindness, metta meditation, these are the effects of it. That's what we're explaining. Okay. Yes, because okay. the thing about it is that if you don't practice it, it's gonna be like uh what is called, the entities gonna mind screw you. and if you don't practice it, then they're gonna do that. I mean, they're gonna mess with your mind anyways, those dark energies. But when you do consistently practice it and absorb and share that energy with them, and then let them absorb it, share it with your relatives from the past and stuff like that, like, they become they don't mess with you like that. They protect you. You know, Okay. they become your guardians. They're starting to guard you. You know. Okay. So that's six. What's the seventh one? I Yeah, that's your focusedness. That's called samadhi. That's immediately you can get the meditation focus. Uh, uh, Not normal. If you continuously doing that metta meditation, you can get the focus any that's your normal practical world, or that's uh, other any kind of bhavana, that's meditation. You can get the immediately focus of on that. Yeah. That's So you will be immediately, you will go into concentration or yeah, samadhi and focus. You know, yeah, concentration and focus. You will immediately attain because you practice this metta or loving kindness meditation. That's another effect of another positive effect yeah. of Other loving thing kindness is meditation. that's a memorable power that you have some illness, that one also recovering. That's a call, that's memorable power also. That's going sharp, that's going So deep. your memory will become sharper. Like, Yeah, if you're having issues with memory and memorizing, when you practice this meditation consistently, all the loving kindness meditation, your memory power will increase. So okay. And other things that's have some fruiting and tsunami and like the earthquake, like that natural disaster, that's not harmful for you. That's however, that's that's called nature protecting you. Nature mean that's your karma and your energetic field protecting you. Continuously you doing that metta meditation, that one also your extra benefits. You're Wow, getting that's that. amazing. So, like, Mm. when you're consistently practicing this loving kindness meditation or metta meditation, you That's will have water. the nature even protecting you, and protecting you from tsunamis, protecting you from earthquakes and stuff like that. You know, like any kind of like Mhm. disaster, like natural disasters, you will you will end up avoiding them and being protected by nature. okay, I didn't Mm. see that coming because uh I Yeah, didn't see that happening to me. yeah. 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 And that's a pandemic like that, corona, like that have a lot of pandemic in the naturally. That one also eventually not affecting to you. Yeah, I So, think you understood that, right, Eddie? Yes. yeah, that's So have a other lot things of that things like that. it's gonna Yeah. affect me negatively, physically,
or in mentally, it's not gonna be affecting me in when I do loving kindness. So physically, like the things are going to happen. Like let's say earthquakes, it's not gonna happen to me, and like or it's not gonna uh work on those things. Or Yeah, like you the nature will protect you from natural disasters. So like for example, like if there's an earthquake happening, let's say you will not get harmed. Like maybe somehow some way you will travel to Sri Lanka or travel to Guatemala on the day that's there's going to be a catastrophic earthquake in California, for example, some okay. way somehow you will be protected. Even if you are in California and there's an earthquake, there might be you might be at a location where it's not so impacted super high, somehow some way nature itself will protect you from natural disasters. Okay. The thing about it Okay. is that I believe what you're saying, not saying that it's gonna be fake or all that stuff. It's true. What's going on with when you do that? Yeah, Yeah, this is that's just what the Lord Buddha have explained, like mm, to and us as the scientifically, positive effects of scientifically, loving kindness meditation. Yeah. yeah. And Nisala, we can explain that one scientifically also, how that one possible. Okay, how that one possible, that those things how possible we can explain with scientifically also, because and I will explain other uh, things also, then we can explain advancedly how to uh, how possible that one in reality. Okay, that no doubt then you will engage with that metta meditation, you will get in the experience on that. The I'm believing that one 100% you will get the experience on that and benefit. Other thing that's helping to you, metta meditation, other benefit that's helping to you get the enlightenment. That's mean nibbana. You always doing the metta meditation. Eventually, you are ready to, you're preparing to. That's mean the Nisala, that's called ingredients, hetu. That's preparing to get the result, that's nibbana. You are being ready to nibbana. The other benefit. That's main Yeah, benefit of that's metta meditation. That's the main benefit. yeah. So you will create the foundations and um, It can be this you'll life. create as a result of metta meditation. You'll create the foundation to attain nibbana. Like attain the ultimate bliss of freedom and happiness, called the nibbana. Like the enlightenment, the ultimate enlightenment. Like It can be fulfilled in this life or next other near life. Definitely, you will go into the nibbana. You will fulfill the final result of that nibbana. That is the main benefit of metta meditation. If you continuously doing that one, definitely you will in the path of nibbana. Okay. yeah, Then other things. Uh, that that's a Dhamma word have anantara samanantara. That's called you have been living some kind of background. You have family, you have neighbors, you have friends, relatives, and some other animals, and like you explained that other creatures, dark energies, and your guardian angels, like less energy creatures like that. The mix all creatures, you've been living that environment, uh, you dealing with your karma result, not with karma. That's karma was you have done that time, any past life. But you've been that's called you've been using, you've been
what is this called? Bhukti Vindinama, that's been eating, so that's feeding like that. You've been Uh, facing. it's so like right now, your current life is a result of your past karma that you Past have karma. done. So now you are experiencing and Yeah, good enjoying. or bad. You're Good or bad. enjoying or you're Past karma. experiencing results of your past karma. Oh, that doesn't matter, good or bad. You're Right, experiencing good experience or bad experience. That means whatever you like, that environment you can feel now. Whatever you dislike, you are doesn't like that one also you are experiencing now. That's called your previous karma. Okay. right. But if you doing continuously metta meditation, you can feel, you can get this benefit, what's called that one samanantara changing. That's mean good result. That's mean you can get the good food, you can get the good friends, you can hear in the Dhamma. You that some fathers, that's Catholic, whatever your religion, that leaders coming to help you, praying for you, like that good karma coming to you, suddenly changing your that previous karma, that's what's called karma network, like that karma Yeah. status, like that karma dimensions changing. Then you can feel like that you have to go, that's been randomly, that's coincidentally, some people meeting and inviting to come to my home, come to my area, come to my country. Then changing Hmm. suddenly your all the karma network changing to good way. That's the good benefit from giving that getting that metta meditation, like a benefits, good benefits that kind. Yeah, that's awesome. Mental- I think yeah, if I could reiterate that, like, so your yeah, entire energetic field, your entire energetic field of karma, the whole, like, you have an energetic field of karma that was given to you from the past life. But since now you're doing metta meditation consistently and you're doing loving kindness meditation consistently, you are interacting with that energetic field and you are transforming that energetic field to a better, like you are making it better, and it's causing effects of positivity in your life that you could see, like, like, people will come into your life, good friends, you will start to hear good dhamma, you will start to go to great places, like all sorts of positive effects will start happening within your life, because that energetic field or the network of karma, energetic network field of karma will transform into more of positivity. I don't know if that makes any sense, Eddie. There's things that you say, and there's things that well, that Dhamma says, and no, and there's things that like the people are saying. It confused the things that you're saying. So What what I'm what doing my what best part to. what part are you confused? So let's say once again, like I want to forget the question. I'm doing my best to remember. Um okay. uh, I cannot remember right now, but I Okay, that's okay. had an idea that the things that you're saying, like, it's true, but at the same time, like, the things that are happening, it makes it not believable, but it's Yeah, yeah, this is believable. impossible. Like, it's really hard to point out and say it's true. Like, I have to uh see it like consistent going on. Like like tomorrow is gonna be consistent, or when I have a spirit, it's consistent. The things that are happening,
it's gonna be consistent. Now if it just changed, like I'm trying to figure out like why is it changing. So like I'm like the things that Because like it's kind of like this, Eddie. Let me give you an example, right? Let's say that you have previous karma from the past lives that you have generated that results this life, right? Like okay. according to dependent origination, like paticca samuppada, the how everything works, how karma get generated. Like you have previous karma and now you have this life, right? That is a result of previous karma. Now let's look at your karma as a glass of water, right? Like Okay. let's say your energy field is like your positive energy field is like a glass of water, let's say, right? And then we have some negative karma. So let's say that negative karma is like a spoonful of salt, right? So if I put the spoonful of salt into your glass of good karma and mix it, can you taste the salt water? Yeah. You can, right? Yeah. But what if I tell you to go take the same amount of salt, right? Same spoonful of salt, and I tell you to put it into a pool, like a pool of water, and then mix it and try to taste the pool water. Do you think you will taste the salt? No. You won't. So what happens is this is like a practical explanation of what happens when you practice loving kindness meditation consistently is that you attract so much positivity and so much water. You no longer dealing with the previous cup of water. You have Yes. so much positivity, you generate so much. Now you have a pool of, you change the dynamic of the karma and you are now not in a cup anymore. You're in a pool of water. And now there's so much good things happening in your life because you're consistently practicing this meditation, and that previous bad karma is not even like affecting you as it would if you didn't do the meditation. I understand that loving kindness does work. It's 100%. It's definitely not going to fail me. No, no, absolutely. I was just giving Not you at like, all. I At know all. that, brother. Like, I know you know. It's just that we're just discussing like But the when effects of this meditation. There's so much effects of this meditation that we don't but know that we are trying but to explore. but when I do something different and somebody talks about it, it's like, huh? Like it confuses me because it works in a minute and later on it doesn't work. So That's because you're not consistent. so the thing about it is that it's not consistent what they're saying about the things that they think it's gonna work. It's not gonna work. So, do you consistently practice love and kindness? Oh yes, loving kindness works like 100%. Okay. It Yeah, it, that's it, it like you it giving doesn't the stop working. proper, yeah, But as method. long as I do You loving give, kindness like completely like consistently. If I don't do loving kindness, like it fails. Okay. okay, Yeah. can him explain how being the he doing that metta meditation or any other meditation? Just can you explain that one? How what is the Oh, method? Eddie, Sangeet is asking you, can you share how you do the loving kindness meditation? So to share it is in this where I live first, and then the city, the state, and the country, and in the world, and in the universe, and in
That's how I share it. But when I share it, what I say is like you said, like I cannot memorize it like really well, but I follow what you say in a text message in a text message, and I send it to you. In the text message? Yes, I follow the voice message. Voice message, yeah. Yes, and you did it like 12 years ago. Yeah. So there's like this guided meditation I did with him. Okay. So Okay. he always play the the Voice. Okay. guided meditation in the background, and he do Okay. the meditation with me with the guided meditation. I do that because right now because I cannot memorize the things that you're gonna say. But once I'm open for like I'll do it alone without you being there, being Yeah. the Yeah, story. Nisala, that's Oh wait. I can understand that one. Yeah. He doing normally. That's one of you giving that time was you giving that method. That one following. If not hearing, okay, I'm right. The daily මට hearing තේරුන්නේ that නැහැ අයියා කිව්වේ. that's mean ඔයා දුන්න එක එයා අහන එකද කරන්නේ හැමදාම? නෑ එයා Uh, කරන්නේ එයා ඒක අහන ගමන් එයාත් ඒක එයා ඒක හිතනවා. එයා භාවනාවෙන් ඒක හිතනවා. මගේ ඒක අහන ගමන්. ඒ okay. වගේ නේ අර guided meditation කියලා මෙහි කට්ටිය කරන්නේ ඒ වගේ දෙයක් එයා කරන්නේ. මොකද එයාට එතනදී මතක එයාගේ අර disability එකක් තියෙන හින්දා එයාට මතක නෑ ඇස් දෙක වහගෙන තනියම කරන්න හැදුවොත් මොකද්ද කරන්න ඕනේ කියලා. එතකොට එයාට අර දුන්න ඔඩියෝ එකත් එක්ක එයා ෆලෝ කරන් යනවා ඒ වෙලේ මේ චේතනා පහල කරනවා. එතනදී මල්ලි මෙහෙමයි දැන් අර එයා ඒකට අහලා ඒක ගැන ඒක අර මේ ඉවර කරන එකක් නේ කරන්නේ එහෙම නෙමෙයි ඔව්. එයා ඒකත් එක්ක මේ ඒකේ අනුගත වෙන්න ඕනේ කියන්නේ දැන් ඔයාට තියෙන මහා කරුණාවක් ඔව්. තේරෙනවද අන්නේ හ්ම්. ෆීලිංස් එක තෝට්නස් එකත් එක්ක කර්මයක් බවට පත් වෙන්න චේතනාත්මක සංස්කාරාත්මකව සිද්ධ වෙන්න ඕනේ පැහැදිලිද Okay. කියන්නේ වචන So Eddie, ඔතන මෙයාගෙන් අහලා බලමු අපි නිකන්. Eddie, so when you do the meditation, are you just listening to my voice, or are you actually intentionally creating thoughts in your mind as well? Like, what are you doing? I do both. I listen to you and I create the thoughts of me doing it. No, you need to get that feeling also. That's mean the Nisala he doing that Vachi Sankara only. Okay, that's he following that's meditation voice and he doing that's Vachi Sankara with his heart. That's a Yeah, thoughtness. That is that, but uh, you need to get that feel about uh, think about doing metta to you first of all. That time you yeah, need to get deep feeling why I am do the metta to me. Yeah, Okay. I didn't teach him. I didn't teach him to Okay. do metta to himself. I taught him to do metta to To others. others. Okay, To that's others, and yeah, but even before the metta, I think we think about dukkha satya first. yeah, that's right. You That's know, what because we why think about yeah, dukkha satya in that audio, right, Eddie? Like we think about the suffering of all the beings, yeah, and then we get the pure intention of wanting to do metta for them and hoping that they will attain nibbana and be free from all the suffering. yeah, That's the kind of intention and thought we practice in metta yeah, meditation. we, yes, we we should have that one deep feeling about the other creatures while we doing the metta meditation, like your home, like your village, like your that's city, like your country, like that, expanding that metta power, that lighting power meditation. That's every time you must have that feeling about deeply why them get need to that freedom from this kind of dukkha world, this kind of troubleful world. That's that's
you need to get that feeling. I am going to help them like my kind heart. Okay, why they are suffering of day to day life, lot of things. That's mean unsatisfied desires, and there's yeah, here that's a lot of illness, and like that. Nisala, you can understand, you can explain that one. Need to get that feeling. We need to what that call අපි නිසල ඒකටම අනුගත වෙන්න ඕනේ. ඒ ෆීලිං එකත් එක්ක තමයි එනර්ජි එක රිලීස් Yeah, කරන්න ඕනේ. that's why that's why like before we start loving kindness, Yeah. when I guide people and teach people metta meditation, my first thing is like I have them relax and like just like come into like focus and concentration, and then I ask them to think about the dukkha satya, like think about all the suffering, all the discomfort that exists in this world, exists in the universe, all the suffering people going through. So once your mind get concentrated, and once you do vidarshana or contemplate on suffering and how true that is, then we have the genuine intention, like it's not a fake intention, expecting all these reactions or positive effects. Like it's a genuine intention that, man, I really hope all these beings that are suffering in this universe be free from suffering. May they be free. May they attain nibbana, like that kind of feeling, that kind of intention and feeling have to genuinely generate. And then you spread it to the vicinity you're in, the city, the village, the state, the country, the entire earth, or the directions, the beings in the north direction, south, all the 10 directions. However you want to spread the metta, that's how I do it. So yeah, there's a difference between only saying it and feeling it. That's the distinction Sangeet is trying to explain. So I feel the things that I'm saying, and what I'm like is different feeling. What I'm Right. saying Right. is, That's what Sangeet is trying to distinguish, because because you could listen to me doing it, and I'm yeah, feeling it, I'm saying it, but it doesn't mean that you're feeling it or you are actually doing the metta. So okay, that's why it's just a guide. It's just a guide for you to understand the meditation, but you should try to feel it and do it yourself. You know what I mean? Like you have to generate that genuine feeling of wanting to send your vibration and your frequency out to the universe, to all living beings, and have them be free from suffering. You understand and you realize that these beings are going through so much stress, so much suffering. So you're hoping that they attain nibbana and then they be free from suffering. That's the idea. okay, Yeah. And other things, the Lord Buddha saying, that's one example. You must be thinking that metta meditation during that time, like one single mother, and the mother have only one child. They loving lot of, that's they giving everything, take care in, they hoping, only targeting that's one child, like that. You must get the feeling, you must get the intention, like all the creatures one by one, that's your home creatures or home people and the village people, and that's other, like that you are explaining, that's the area of your, that's the power of your mitha thoughtness. uh, you need to, Buddha advising, you need to think about like a single mother loving how to you are only one child, like that all the creatures you are feeling, your thoughtness should like that. Nisala, you can explain. That's Yeah, Lord Buddha I saying I that think Ekima yeah. Kutuku at So I think Mahatma. Eddie, like on the audio,
I think I also explained this in the audio, right? Like Okay. you have, I don't know if I did or not, but maybe you could tell me. But what Sangeet is saying is when you do this type of meditation, metta meditation, you have to have a genuine feeling of love and care, just like a mother would have love for their only child. Like imagine you're a mother, right? Imagine you're a mother Yeah, and you're a you mom, said that. right? You're a, You said and that in your thing. oh, I said it right. Yeah. Yeah. So imagine you're a mother and you have this only child, not many child, just one child, and imagine how much care and love and protection you would give to this child. Same way, same kind of feeling you have to have for all living beings. Like imagine all the living beings in the universe, the devas, the brahmas, the spiritual beings, the divine beings, the cockroaches, the ants, the rats, the cows, demons, animals, beings in the hell realms, all of those beings. Imagine that's your only child, and you care and love them, and you see them suffering, and then you see them going through a lot of stress and harm, and you hope that they be free from suffering. May they attain nibbana and be free from suffering. That's the kind of feeling and intention that you want to have, like when you practice uh, ultimate love and kindness meditation. Yeah, this I think that those are the missing parts of your that's previous that's metta meditation method. I'm right, Nisala? නෑ මම එයාට අවුරුදු ගානකට කලින් ඔය ඔක්කොම කියල දීලා තියෙන්නේ එයාගේ රෙකෝඩ් කරපු Okay, ඔඩියෝ එකේ ඔක්කොම තියෙනවා ඔය කියපු විදිහම. okay, okay, okay. හැබැයි මම එයාට කවදාවත් කියල දීලා නෑ එයාට මෙත්තා කරන්න කියලා. කියන්නේ මට මම නිදුක් වෙත්වා Hmm. කතාවක් මම කියල දෙන්නේ ඒකයි මම Okay, මේ. So Eddie, like I never said to do meditation to yourself in a way, right? I No. said to do loving kindness to others, right? Okay. No. But I don't know what Sangeet's point of view on that, like because there are some yeah, people that's doing I think loving kindness to themselves. yeah, that's I think because first of all, that's better doing that metta to themselves, himself, because he also this main creature directly feeling about that suffering things. Because actually you are correct, Misala, because they here have only dharmata. That's mean that's only some activities we get in the result. We can see, we can hear, hearing, we can get the taste, we can get the smell, we can get the some kind of that feelings of weather changing, and some kind of sexual feeling, some kind of happy feeling and bad feeling, everything that's the result of some activities. Okay. uh, I think you both of you can understand what I'm try to say. Okay. Yes, First of all, who get in the suffering, first of all the getting the direct feeling about direct experience of that those of realities, who is called I am. Okay. First of all, everybody have some concept, that deep concept. They are uh, the swimming of that. They are always swimming of concept, that's I am. That's why Lord Buddha sometimes say we need to meditate, we need to do the metta first of all to I am, because I am also other features same. I am also suffering of that illness and pandemic and unsatisfied things and hopes, everything. Always we are not getting the fulfill 100% satisfied result. Always we have some unsatisfied things. Always we are suffering with some that's illness, some that's called that's we have no enough property, we have no enough money,
We are trying to achieve our targets always. That's we are thinking we can get this kind of result, but we are not getting that 100% what we accept. I'm right. That's first of all we need to do that's the metta meditation for, because first feature to go uh, fulfill the get resolve the nibbana, that's I am. Because if have that vision I am, then only that's we can get the deal with other creatures. If I know in this world I have no any visions of other creatures also. I have no any idea about other differences. That's good things, bad things, that's height and short, like that. Duality, that's called duality. Nisala, you can explain that No, one? No? no, because I have a question about this. Because Yeah, okay. when you are thinking I am, aren't you like covering nibbana? Like, aren't you creating a view that I exist type of thing? Like, I don't know where in the Tripitaka Buddha said to do metta to yourself, you know? I don't know where that is stated. Like, No, that's one. That's one. That's same like the other creatures. Then you can get the two variety of metta meditation. Then you can think I am also out of my the I am concept. I am also out of the same like other creatures. Then that doesn't matter. Your method 100% correct. You get my point? Did you get my point? That's you are also not that's what's a unique person like a Nisala, like a Sangeet, like a Eddie. I am also that's only concept. Okay, that's called Praknyakti. That's called what is that? Praknyakti. Uh, Nammal again? Naming. uh, Naming thing. same. Yeah, yeah. That's a but um, what's called but I am also same like other creatures. I'm also same like other creatures. Then no need to do that unique meditation to especially for metta to I am, metta to focus that concept. Did you understand that one? Yeah, I That have a conflict there because, like, when you are doing metta to yourself, you're creating the identity view. Like, you're creating a ditti, right? Like, you're creating a view, like, self identity view, and you are that's preventing yourself from going to the unbound, like, infinite metta. You know, how can you go to infinite metta when you are like මෙත්තාවෙන් අප්‍රමාණයට යන්නේ කොහොමද අයියේ? එතකොට මේ yeah, මමත්වයේ yeah. I ඉඳගෙන will මමෙක්ව explain. අල්ලගෙන. No, I will explain that one because Yeah, that's karma, that's karmic things. Okay, they gave their effect, the karmic effect directly affecting to the unique person. That's a reality. If you get in some environment that's too much heat, if not too much cool, it's somebody try to somebody hit you with some what that call sharp things, okay, some nice knife like that, but the uniquely other people can't get that feeling. You are hurt in that one. That's called right. pachipanna. That's called that whatever that event, that time you only getting that feel. Am right? Some sad feel or good feel, you can only get. That's why you also the same like other creatures, but in privately you only getting that every feelings. Okay, if you have hungry, if you ate, if you get in the foods, other peoples can't get that feeling.
That's if you tasting something, you only getting that this taste. Am right? If you Yeah. thirsty, yeah, like that. Uh, have unique person, unique people in one by one. A lot of people in world. The same like my that what is that called Dhammata? That's called my karmic effect also. The uniquely affecting to one by one. That's why, first of all, other people feelings directly nobody can get. Directly, I can realize in reality, whatever getting this past my karma effect only, they uniquely directly affecting to one by one people. That's why I am also need to get the freedom. Okay, because there was no, they actually no have any I am in reality in that Dhamma explanation. Okay, according to that Dhamma explanation, have no any I am. Okay, but in reality, in our whatever you can visualize things, you can visualize uniquely. Whatever you hearing, you can hear in uniquely. Whatever you taste, smell, you understand what I'm saying? Yeah, yeah. I Okay. understand what you're saying. Like there's a unique being that is Yeah, experiencing you life, being, tasting, and getting all these feeling things. that But the feeling purpose of wouldn't we be destroying the purpose of loving kindness meditation when we are like kind of we will distort and destroy the intention of loving kindness meditation, like an unselfish prayer type of thing, like when you are praying for yourself and like when you are meditating and hoping to pray for me, aren't we destroying that purpose of having a unselfish unselfish thoughts, unselfish prayer, like going to the limitless loving kindness? And also when we are saying one mother mataya tani amputtang ayusay kaputta manurakke, like one mother, like mother with only their only child, caring and loving um, for this all the beings. How can the mother look at themselves, like are you telling that the mother have to look at themselves like they're also their child or something? Let's get confusing, it's conflicting. Yeah, that's accepting that part of your explain. Yeah. But yeah, but that's in reality, the mother need to get the feeding for himself. Uh, that's he no need to go to die. First of all, mother need to protect their child. Am right? Like that, this mother also getting that unique feelings. uh, Mother also need to go into the nibbana. Okay, Right. the main benefit of this metta meditation and main purpose to get the samadhi, that's mean the enlightenment and achieve the nibbana. And other Yes. all creatures, if go to the Nibbana, what about the you and me and I am, concept of I am? That's why first of all, the one method we can expand the that's metta the energy metta lights for expanding eventually step by step to all universe. That's called billions of 100 billions of 1 lakh crore of that's universe. That's called like this universe. And we can start with I am, if not without I am. But what is the purpose of, what is the true meaning of I am also need to get the nibbana? Because I am also getting the suffering, because that time, like other creatures, that's called the normal world sammuti loka. Other creatures also getting the feeling, that bad feeling, they also getting the bad feeling. The good feeling, they also getting the, they eating say that sweet thing, they getting the sweet.
Okay, sweet feeling. I am also getting, and I am also suffering the all the illness and all the sansara dukkha, all the problems. Okay, all the unsatisfied thought. That's why I am also need to release of that. I am also need to get the nibbana. I am also need to get the enlightenment and good that happy feeling and achieve the nibbana. That's why one method that's do the metta meditation. We can follow that method. First of all, we need to love ourselves. After then, we can expand. After then, because mother need to get the food properly. Mother need to get good health, body properly. Because if not, if mother die, if mother can't do proper work, mother can't walk, mother can't do feeding the child, mother can't, if mother can't protect the his only one child, then easily others attacking other things, uh, getting the bad effect for that child. Like that, I think you get some ideas from that. But your method, you can do the infinity that metta. Okay, you can do the infinity metta for your method. And that methani sansa sutta, you can we can that experiment, we can do the experiment methani sansa sutta, that have some that two method explained, already explained Lord Buddha. And what are the not 12, 11 benefits, and what is the method methani sansa sutta. Okay, that's a Yeah. Nisala, So you if the thing idea. let's say if you're doing, well, I'm trying to understand the correct way to do it, because like if you if let's say like for me, for example, I when I do metta meditation, I don't do it. I used to do it a long time ago to myself, but I thought about it, and I listened to other teachers, and it made sense to me that, you know, like you're creating a identity view, you know, like sakkaya ditti, like you're feeding sakkaya ditti, like you're feeding the self identity view, and also you are like not, you're, it's about praying for others, not praying for yourself, type of a type of intention, when you purely go into pure metta type of thing. So I stopped doing metta to myself, you know, like I'm just being honest with you guys, like I stopped doing loving kindness to myself, I just do it to others. But what I want to know is, like, if somebody is not doing loving kindness to themselves and doing to others only, is that wrong, or is what are the effects of that? You know, Yeah, like, is that that even like means a I will proper way to explain do it? that. That is the that is the deep reason why you need to do metta to first of all you, because you giving always infinity metta energy and metta meditation lighting power, sorry, lights, that's energy to other people. They are getting blessing from you. Okay, Right, right. they are getting. But how about you, that's you can realize you always getting your lot of you suffering lot of illness, attacked in you lot of bad that's health Health things. issues. Yeah, bad health issues you are experiencing now. I think you are experiencing now that effect, because first of all you are the valuable person. That's actually mainly that according to Dhamma. Okay, anatha mean no, actually no in any creatures in this body. That's Right. all. That's all some kind of effects. Okay, some Yeah. kind of result of some effects. Okay, some lot of effects producing result. That's mean we can see, we can like that. Okay, we can think like that, we can feel everything. But if you not doing
metta to yourself, that's lonely you get in some health issue and some other bad benefits also, because you are blessing to not to you. Okay, your energy you are getting to outsource, out creatures. Okay, then some kind of protection you can get, because all are attractive to you, all are helping, all are accepting help from you, like that. All are loving to you. But Right. first of all, you also need to get some good food. You also need to get some good health. You understand what I'm saying? That's why Yeah. I that's think called I have a prajna. feeling I'm trying to understand it like let's say there's like Arya, maybe there's like the Arya Mettava, and then maybe there's like the Laukika Mettava. Like maybe maybe there's two types of metta. I don't know. I'm asking you because Yeah, yeah, because when you do metta to yourself, you are feeding Sakaya Ditti, like the self identity view. Like you're feeding it. Like you're when you're saying Mama Nidukvetva, Nirogi Vetva, Mama Sopatvetva, like yeah, yeah, you don't have a feeling of a mother protecting Matayatani Amputtang yeah. ආයුසායක පුත්ත මනුරක්කේ කියන අර්ථය එතන නෑ වගේ දැනෙන්නේ. Like you don't have the intention Yeah, that's of like a one. mother protecting one I person, like will. the child. Yeah. That's one need to. That's a lot of area I need to explain to you. Then you will definitely understand what is the purpose of that doing metta themselves, myself. Because I think uh, I understand. I think I understand what you're saying. Like you have to do metta to yourself so you could okay, you I could will get give the short benefits answer. of the benefits, right? Yeah. Yeah, I will give short answer. Then Yeah. you will understand. Okay, then you say that Sakkaya Ditthi. That's called not in my inside. No any Yeah. no any that's called Self. human. Yeah, myself no have any creatures. But the outside, the you call Sakkaya Ditthi outside, you already that prajnati you creating always, because the other creatures mean not in my inside any creatures, but you are thinking, you are doing the metta meditation, you always be in the that ditti, that vision. Mm-hmm. No have inside any creatures, but outside have so many creatures. That's mean also you have in the atma ditti, sakkaya Sakayaditi, yeah. ditti. Yeah, Yeah, I that's why. agree. Yeah, but you call that one Arya Metta. Arya Metta, that's Mahakaruna. That is the infinity. That one can do the Lord Buddha and other. That's Rahatan Mahansa. That's mean get the Nibbana result of someone. That's the finish of Nibbana path, that Okay. they can do the infinity metta without thinking, without getting that ditti, that grown vision. They can do the infinity, that metta energy they can spread to the world. That's called Mm. Arya Metta. And that that's Laukikas, that's Metta. Okay, that's one you can no any doubts, you can do the yourself also, because if that's have both side, that's called sapeksha, that's called duality. Okay, that's one side missing, you thinking you are not in any creatures, but outside have lot of creatures. Then step by step you are feed into that sakkaya ditti also. Mm. That's okay. Yeah, that's That's why. true. Okay. Yeah, Okay. because when I think there's beings Yeah, when I think there's other beings exist, yeah, you that same also result. feed the Yeah, view that you exist. yeah, that's right. That's why in Prajnati, in normal world, that doesn't matter.
everything is that's namely. That's naming only. That's only naming. That's like a table. That's like a tree. Like that. That's no have any living being, but we have some stable objects there. We have some bad wrong vision. They have stable objects. That's one also that's wrong. Okay, you know that's anicca dukkha anatta. That's we have that's nicca sukha atta. We have that wrong vision. Yeah. Okay, if we doing that any method of metta in namely in normal world, we are that's stuck in one side. If not you inside you, if not outward, we stuck inside have creatures. That's why So we I speak. so how I want to see where in the Tripitaka, like if you could find it where it says, like I looked for this long time ago, like when I first Yeah, came to yeah, this question, I found like a Mahayana text that's telling yo it must mean like something something yo, like yeah, saying yeah. like to do metta to yourself, but I couldn't find any Theravada books or texts that explain to do metta to self. And also I need to get an explanation of like mata yata niyam puttang ayusaika putta manurakke kiela, like when a mother with the only child do this metta as if a mother with their only child, protecting their only child, have that intention toward all living beings. How do you have that kind of intention toward yourself? That's my question. Yeah. Yeah, that's one directly. We have Yeah. that two kind of meditation methods. The main meditation method, Buddha dividing of all the Dhamma. That's meditation method. According to all the meditation method, two variety of mainly dividing Buddha. First one that's called Upachara Samadhi. Second one Arpana Samadhi. Okay, that's Pali word upachara and arpana. Okay, that's arpana mean that's satara satipatthana directly affecting to the nibbana. Okay, Okay. that's upachara mean directly not affecting to the nibbana. That's affecting to the samadhi. That's mean focus. Okay, that's mean meditation. What is called that one? Ekagrata, samadhi, Concentration or concentration. Okay, that's focus. Kasina Bhavana, Kasina and Methanussati, Anussati Bhavana, Buddhanussati, Dhammanussati, Sanghanussati, Chaganussati, Methanussati, like that. Call Anussati categories. Okay, directly getting the result, not to Nibbana, directly not going to, but Methanusati can develop to Nibbana, like getting the full concentrations with Samadhi, then we need to do Dhammanupassana Vidarshana. That's we need to do that one after then. Okay, that's Okay. called we are shifting to, we are upgrading to the Upachara to Arpana method. Upachara Samadhi to Arpana Samadhi. This if anybody getting the result of Marg Pala, that's mean Mhm. that's path or result. That's Yeah. Margastha Palastha. We need to do. We need to use that method Arpana Samadhi. You understand? If you Yeah. hear in the Dhamma discussion, that time also you can go to the some dhyana. Dhyana mean that's Arpana Samadhi. That's possible to get the result of Sotapanna, Sakadagami, Anagami, or Nibbana. Okay, for that Yeah. result, you can directly can get the Arpana Samadhi. But that Upachara Samadhi directly you can't go because that samatha. Okay, we have four method of the nibbana pathway, according to the Buddha's advice. That's called the samatha method, that vidarshana method. That's both of together, yuganadha method,
and Dhamma Uddachasa Vigrahita Manasa. That method was, that someone, some peoples, they are thinking they are got the high adhigama, high result of that Nibbana path. They daily following that method, they got the good result. But actually they are not. They are not exist that one. That means after the long time, suddenly somebody giving the advice, and they can understand I am not in that result like that. Then he need to do the Samatha method, Vidarshana method, or both together, Yuganadha method. Okay, understand that. Okay. Anusati Yeah. bhavana, Mittanusati, Dhammasati, Dhanusati, that Anusati, that kind of variety bhavanas directly affect into that samadhi. That called upachara samadhi. Okay. Yeah, that's why. Yeah, If I understood. that's why anicca, dukkha, anatta. If somebody is not stable, it's not that's what's called anicca in the real meaning in English. Anicca, that's not I think it's stable or impermanence, right? Impermanence. impermanent. Yeah, the somebody got the vidarshana with impermanent that's method. They get in that animitta, cheto vimukti. They're like that 3 method they can get. But upachara samadhi, anusati bhavana, that's one only helpful. That's called kamatahan. That's called if we going to try to get the result of nibbana, some step. So sotapanna, sakadagami, anagami, arahat, like that. Some step. Get the good Yeah. step, permanent step. That one never reverse. Okay. After get the result, that one not getting the reverse. Okay, not reverse again. So, like that. But we are in the arpana samadhi, anusati bhavana, not getting that permanent result. Therefore, we no need to do that kind of anicca, dukkha, anatta. That's mean in arpana samadhi we are thinking about the Lord Buddha's that's good things, Buddha guna, Lord Buddha's that's beds what is say guna, what is say, that's Lord Buddha Qualities, like good qualities of Lord Buddha. Lord Buddha's rare qualities. Even nobody can achieve that one. Only Buddhas equal, and others never can achieve. That's good qualities. If we think, that's mean we are thinking about the one person. Lord Buddha's Arahant. Lord Buddhas have this quality. Lord Buddhas have, that's mean not anicca, dukkha, anatta. They have some vision of Lord Buddha is exist. If not, he was like that. Right, Yeah, I am right, right. also, yeah, that's kind of arpana samadhi, arpana category, like bhavana, that's meditation. So what you're saying is like Anusati meditations, right? Buddha Anusati, Metta Anusati, Dhamma Anusati. We have Yeah, this foundation that something exists, right? That's what you're yeah. saying. Like we have this foundation within those That's meditations helpful. that something exists, right? Yeah, that's one for helpful, because the some people can't do directly the anapanasati because they Right. can't get the concentration, and they are scaring some other creatures, sometime attacking, sometime Mm, somebody trying to do meditation directly for the nibbana. This, sometime that other creatures, that's that's vasavatti mara. Okay, right, Mara not like to that. He's a who, that's a Gan. Vasasti Mara's Gan trying to throw away the Nibbana path. right. That's Buddhanusati helping to the get the some protection. Mm, Dhammanusati helping to the get the some protection before get the that Arpana, that's Samadhi, before get the that's what's called Kayanusati,
Vedananusati, that's Chittanusati, Dhammanusati, like all direct effect into the. Nittanussati. Yeah, that's right. That's why Nittanusati, if we doing the before of that directly Nibbana targeting bhavana and meditation, the Mhm. helpful Hamatahan, we need to use that Nittanusati, Buddhanusati, like that Anusati method, because that side effect directly coming to the that's mean we are getting the laziness, we are getting the sleepiness, like that, and some creatures attacking some deep thoughts, some somebody, some have done some bad things for you. Always remembering that thought, we are going to depressions, thinking about that. Then sexual things, we thinking about that. But before we doing that deep meditation, if we can use the Buddha Anusati, we can memorize we can get the feeling of Buddha's value, how much rare qualities Buddhas have, how much valuable for this is Nibbana. Then uh, we get in the good effect for the helpful effect to the directly arpana samadhi, and we can do that vidarshana to the direct nibbana target pathway. You understand that one? Okay. Yeah, that's really good. I understood. Okay. Yeah. You ask very good. That's question Yeah. valuable for all over the world people. What is the purpose of that anusati bhavana? Why we need to metta anusati? Okay, that's what is the different of that metta anusati. Why we need to do uh, myself and without myself? That's good Mm. question. Okay, because why directly not using for the direct nibbana path bhavana? Because nibbana path bhavana, any time we can't get the that's I am concept, because we Right. they have no any creatures. Lord Buddha not showing any creatures inside. He was, he in present, he in future. No, not discussion, not giving the any explanation like that. Lord Buddha always saying there have no any creatures in that's permanently. These all impermanently, like that. Okay. Yeah. According to the arpana samadhi, we can use that one, because that one prajnati, that one that's a normal world. Right. Yeah, we talking with our namely our mother, our father, because there was no any mother, but we need to use that namely, this is my father, like that. That's normal world. Normal world, we can use that metta method. We can do the metta for myself, and we can do the metta for uh, other creatures. Okay. And Yeah, that's really good. That explanation helped me a lot. yeah, okay. Thank you so much. A lot of Mm, merits to you. yeah, then you can follow that one, methani sansa, that that's a sutta, You methani know, sansa. I will send you. I will send, maybe when you have time, you could check Yeah. out like what Dr. Lalit's perspective. Like that's where I learned like where like not to do metta to self. Like that's how I learned that from Dr. Lalit, right? No, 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 But you can explain that one. This is the time. This is your time. You can explain that one. That they also should have something. What yeah, I explained, you total understood that one. yeah, But because you're saying there's it's a two yeah, type of meditation. You know, for beginners, yeah, you have yeah, to practice like anusati meditation, and understood maybe when you go meditation. beyond anusati into contemplating anicca dukkha anatta, maybe you could do metta without identifying a self. You know, like Yeah, go yeah, into yeah. like a infinite metta. Infinite metta. Yeah, only to the metta to dharmata, not in Right. unique person, Not even for a unique. self or a being, just Yeah, metta right. in general, right? Yeah, yeah. That's correct. Okay. Then I am also like to.
the get the idea. What was the Dr. Lalit say that method? Can you explain that one? Why he say the no need to do the uh, ourself that metta bhavana? What is the Yeah, reason? I will send you I will Okay. send you that audio. I mean the video. Okay. He go like an hour deep into it, like explaining it. Okay, I no, will no send need it to to you. detail wise. Roughly, Mhm. that's main. What is the main reason? If you remember, what is the Uh, that thing? I don't remember like the details of Okay, okay. why Yeah, I think he that said, but mainly it was because of like you're feeding yeah, Sakkaya type of thing. yeah. Okay, feeding And he's Sakkaya. Yeah, Kiwa, he said like you are closing nibbana when you are doing you're closing yourself from attaining nibbana through metta when you are doing metta to yourself. That was something that he stated, I believe, like if I'm not wrong. yeah. Somebody closing to the Nibbana, they no Hmm. need to do that one Anusati. They directly need to do that Arpana Bhavana, that Satara Satipatthana, relating the Satara Satipatthana, that Kayanupassana, Vedanupassana, Chittanupassana, Dhammanupassana. That's there. No need to more any Anusati for somebody trying to directly that's doing to that's full effect that Yeah. they put into the full effect. That's no need to that one because he have already knowledge. He know the method and training. There's no need to do any anusati bhavana. Okay, because he can get the concentration. That's he can get the dhyana. He can get the samadhi. That is the reason of different of that Anusati Bhavana, that's Arpana, and that's Upachara Samadhi. And I think Upachara another Samadhi. reason, I think another reason that he said that was because he said he couldn't find it anywhere in the scripture, in the sutta, that like Buddha saying to do it to self. No. That's one we need to do the experiment. That's Sutta Pitaka. Yeah. Have Bhavana. That's Mittaninasa Sutta. I will see that one. Okay, I Yeah. will What read it he in. explained is like in Mahayana, Yeah. in Mahayana scriptures, Mahayana text, there are explanations of doing it to self. But in the Yeah. Theravada text, there's no doing metta to self. That's what he was saying, but maybe I'm wrong, but that's why I send you the whole I already send you like the video Yeah, link. that one also I will The that's Yeah, follow the that. first one is Okay, in Sinhala, and the second one is in English. okay. Yeah, I will Yeah. see that one. Okay. Yeah. That but according to that main he's mentioning main reason because outs that's been bahira ayatana or this inside ayatana. That's mean uh, if we can't that's deal with any side. If we can't deal with any side with according to Dhamma, if we dealing with any outsource side or inside some Dhamma, that's Hmm. mean already that's manifesting the already producing Self. the self Yeah. and then creatures concept vision that's Sakkaya Ditthi. Yeah, I agree 100%, Mm. because you Yeah. could say there's no you, or like Mm. he didn't say, he was just saying like it feeds it. He just said don't do it to yourself, just do it to others, like do love and kindness to others, like don't do it to yourself because Yeah, it feeds the yeah. Sakkaya Ditthi, but But Nisala, that's is think about compare with the normal world. If yeah. if if like this one, if you Yeah. not teaching to properly for you,
Okay, then you feed into other creatures in your neighbors and village people, but you are not eating properly Yeah, like but that. it's like the Yeah. energetically, what I think what he was trying to explain was that you do to Yeah. others and others shall do to you. You know, like ඔයා අනිත් අයට Okay. මෙත්තාව කරනවා ඊට පස්සේ අනිත් අය ඔයාට මෙත්තාව කරනවා. ඒ වගේ අදහසක් මං හිතන්නේ yeah, Okay. I think Okay. that kind of thought, but I Yeah, don't know. but in reality, as Yeah, normal world, not Paramartha world, not in that according to Nibbana, but yeah. uh, the out of the Nibbana, we talking about the normal world. Who is the mostly love for you? Who is the mostly love for you? Mostly, Yourself. Like you love uh, yourself more than anyone else. yeah, if we talking about that normal world in metta, that's meditation for Mm-hmm. same equal to other people. That's Mm-hmm. I'm also same equal to other people according to the normal word that's naming. But Right. into the deep dhamma, no Mm-hmm. any creatures in outsource or inside. According to that, okay. Yeah, that's true. But Yeah. like then I also when I think about this situation, like this question still comes to my head. Like, why would in the Metta Sutta, why would Buddha say Mata Yatani Amputtang Ayusa Ekaputta Manurakke? You know, like why did he say that? Like, maybe he That is could have that said is like, mom should protect the child as she would protect herself, type of thing, you Yeah, know? yeah, that is the example. If not, how you do the metta to your enemies? You think your neighbors was the enemies. How you do the metta if you not thinking like a mother? That's why Buddha explaining you need to think like this. Only Right. But one. let me explain this in Sinhala. Like, ඇයි Yeah. බුදුහාමුදුරුව කිව්වේ නැත්තේ මාතා යතානි යම් පුත්තං ආයුසායක පුත්ත මනුරක්කේ කියලා කියන්නේ නැතුව එහෙනම් බුදුහාමුදුරන්ට කියන්න තිබ්බනේ අම්මා කෙනෙක් අම්මව ආරක්ෂා කරගන්නවා වගේ අනිත් අයටත් සලකන්න කියලා. ඉතින් ඇයි එහෙම කිව්වේ නැත්තේ? Yeah, that's sometime. Okay. The සමහර වෙලාවට ඔයාට කන්න තියෙන දේත් ඔයා පුතාට දෙනවනේ. ඔව්. තේරෙනවද? ඔව්. එතකොට අන්න ඒ වගේ. ඒ කියන්නේ the mother's kindness. Okay, total different according to other people's. Compare with other people. One child, some friends and neighbors, the love and spreading the kindness for this child, but total different. That's mother's vision. Mothers also feeding, mothers also giving the kindness, mothers also giving the compassions, love and everything, but total different because mothers have different feeling about that child because he Right. kept in born in that warm that time she giving that blood uh, convert to the milk Milk. feed and like that one nobody can do in this world. That's why Right. get the example mother for that, not So getting the maybe father. so maybe a mother could love maybe a mother could love Yeah, maybe a yeah, mother could love their child more than they love themselves, right? themselves. That's correct. Yeah, mother can love more than themselves to his child. That's why nobody can do that one, even father. Right. Yeah. I think Johanna is here. Hi, Johanna. How you doing? Hello, Mali. Come on. How are you? හොඳයි මේ අපි එඩිත් එක්ක එඩි මායි මේ සංගීත අයයි මේ මෙත්තා භාවනාව ගැන පොඩ්ඩක් කතා කර කර Ha ha හිටියේ. ha. Ha ha ha. යොහාන් මල්ලි කිව්වේ ගොඩ කාලයකට පස්සේ හොඳයි කොහොමදයි? තෙරුවන් සරණයි මම ලොකු රවුමක් Terus ගිහිල්ලා sana. තාම අර බස් එක ඇතුලේ වේගයෙන් දුවලා බස් එක Ha? බස් එක ඇතුලේ වේගයෙන් දුවලා තාම බස් එක ඉස්සරහින් ඉන්නවා. Kita ini.
කොහෙද දැන් ඔයා ඉන්නේ? මම ඉන්නේ මේ නිසලගේ ප්ලේස් එකේ. හා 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 හා. හරි. මේ අපේ නිසලගේ මට මේ යාළුවෙක් ඉන්නේ එඩිත් ඉන්නවා. ඔව් එඩි මම දන්නවා. Hi එඩි, how are you? I'm good. I'm So good. everything is good? I'm good. Okay, okay. Yeah. It's a lot of information you're giving. Yeah, we was in that's good conversation with Metta Bhavana. Eddie, we are explaining to Eddie. Nisala is the expert to that. I'm not the expert. I just know a little bit of metta. No, you can explain it better than you can explain with that Europe slang. Yeah. Okay, that's Johanna, like we were talking about you know how like some metta meditation they say to do metta to yourself, Yes. and Sangitaya was explaining it is important to do metta to yourself. But I was trying to understand from Dr. Lalit what he taught me was that, don't do metta to yourself, do metta to others, and others shall do to you, type of idea. So but Sangitaya was trying to explain like the importance of like doing metta to oneself. Yeah, if Johan brother Yeah, have in the, any ideas, you can explain it. Yeah. yes, I think you know that when we are living in the worldly life, I mean, if you are not the monk, yeah, you can start by yourself and to others like that. And also, but even you are in the worldly life, even you are not the monk or whatever, if you are in the like a final stage, I mean, like if you are feeling like you are ready to leave everything or something, the ultimate metta is something, as I understand, that you are not focusing even others, even you are doing metta for the all beings, like from the all beings you are also a one. That's all. Oh, I see. Okay. Do you get it? Do you get what I mean? I mean, like when you are doing to metta to all beings, like all beings, like a සියලු සත්‍යෝ නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා දුකින් මිදෙත්වා, like that, you should feel සියලු සත්‍යෝ mean like you are also include that one inside that one. You should feel it. Oh, I see. Yeah, like that. So in that case, like you are not separating. This is the, as I understand, that in the final stage, especially someone who is like going to become a monk or who is a monk, has to do that kind of way, as I understand. But in the beginning level, like you can start from yourself to others, any kind of way. But the finally, like you're not like saying that because when you think you are doing metta to yourself and you are doing metta to others, already you started to see like you are dividing, you are started to see the separation, you started to see the illusion. You understand? Because of the illusion, we see that we as separate, we as someone. I am. You understand? So That's a good explanation. yeah. Okay, but that one we can accept some, but Nisala and Johan, we have that Kanda Sutta. That's Virupakehi Mettam Mettang Erapatehi
That's mean that's one kind of snake varieties. For snake main varieties, we need to do metta. The Buddha's giving the advice. That time Buddha was giving the advice for some one monk attacked monk was attacked some snake. You know that about that? Then that Yeah, Kanda Pirita. yeah, Kanda Pirita, ne? Right, yeah, right. then I know about that one. the Buddha's advice why that snake attacked to that monk. He wasn't do that one. That's a metta. That's metta. That's what say. Saptakula, that's a snake, four varieties of categories. He doesn't do that one, the metta meditation. That's Buddha's that's explanation how to do that one. The Virupakehi mettam era patehi Chabbabuttehi mettam kannaha gotamakehi cha mamang apadako hinsi mamang hinsi dipadako. That's mean the some snakes have that's no have any legs, some snake, some insect, like that. Every categories that's insect snakes have 2 legs, 4 legs, and the small legs, and some creatures no have legs, like that. All that snakes varieties and insect varieties, we need to do the metta, like that. Then Buddha's also advice into the monk. All monk do need, we are going to the meditate in the jungle alonely. Sometimes that's snakes and other creatures, other insect can do the attack. Then we need to uh, ourselves need to get the protection. We need to do the metta, that that's meditation, that method, that's called Kanda method, Kanda Pirita. Yeah, I think you're right. So we could do metta like that. I mean, we could start with metta to self, metta to Yeah, all these living beings, different type of things. But at the end, like Johanna you said, like, no separation from other yeah, beings yeah, or myself. Like, do metta to all living beings, like as you were even part of that. You know what I mean? I think that's yeah, a yeah. combination That of we all those can, things that you guys said makes a lot of sense. yeah, yeah. Then that's mean we can think. I am also not in the unique person. I am also that's this so all living beings mean I am also included, like that. Right. And then Okay. all those Chabya Puttehi, like all those Yeah, guys are also included in all living beings. yeah, yeah. That's That's really good. okay. Yeah. But one thing that's all Anusati Bhavana, including the Metta Anusati, directly we can't get the Paramartha. That's mean that directly not targeting to the Anicca Dukkha Anatta Bhavana. That's not directly next step to the Nibbana. That's mean Margastha Palastha. That not directly before step to the result. Okay, that's we call that kamatahan bhavana. That's mean helping bhavana, helping meditation method. That's more helping to the nibbana direct effectful bhavana. That's called arpana bhavana, and the anusati bhavana called upachara bhavana. Okay, according to that, So according to that, we can say we can do the ourselves also. We can do the other method also, because that's called on prajnapti world. That's mean sammuti world. That's mean normal world, and not not the according to the spiritual world. spiritual world. And then that's directly path of the nibbana. That's a subway. That's helpful only. Then we can Yeah. call, we can talk, we can namely we can call to our mother, father, and flower. That's called prajnati word. That's called naming word. Then like that we can use I am. We can use the my my home members and village members, like that. Mm. And Okay. then, but the idea is like
to do these anusati bhavana, like, you know, the loving kindness meditation, or, you know, like thinking, contemplating on the qualities of the Buddha, like Buddha Anusati, like different meditations like that, like qualities of the Dhamma. Like we could contemplate on these different meditations, and then once we get to a higher level of concentration and focus, now we could focus on Nibbana by doing the Arpana meditations, right? Like doing doing the Anicca Dukkha Anatta, like type of meditations, right? Is that what you're saying? Yeah, directly. That's mean Dhammata Bhavana. That's mean not Dhamma, the destiny of the Dhamma. What is the real destiny of the Dhamma? Then we can directly got the path to get the Nibbana. That's mean Prajna. That's Prajna Wisdom. Indriya. That's mean, yeah. That's Arpana Bhavana directly helping to the Samadhi. That's mean focus and concentration. That's called Sihiya. It's Yoniso Manasikara. That's helping to the get Yoniso Manasikara. Okay, Like get the Sati, Vidarshana. right? The Yeah, mindfulness. Sati. mindfulness. After then we can improve our prajna. That's power. Prajna power. That's mean The wisdom power. yeah, wisdom power. That is the main difference of Arpana and that's Upachara Samadhi. That's Okay, really good. yeah. Have any question that any explanation, Johan or Eddie or Nisala? Johan Mali? Oh, I. Have any question not according to this topic? Any Dhamma question? I have to go. Okay. Yeah, Alright. because for some reason I get sleepy and I cannot do it right now. I want to listen, but I can't because I get sleepy. I want to listen to you, but I can't. Yeah, we are grateful and thankful to you. Sorry about that. I want to, but I can't right now. Yeah. We are That's grateful okay. and thankful. Yeah. Yeah, thanks for joining, Eddie, and participating. We appreciate you. Yeah. All right then. Talk to you later. Have a good rest, bro. Okay. Bye. Bye. Okay. Mm. අපිට මේ එතකොටයි සිංහලෙන් අර මේ මම දැන් එඩි නැති හින්දා සිංහලෙන් කතා කරන්න පුළුවන්. මොකද්ද මේ දැන් අර මේ උපචාර අපේ මේ සමාධියකට ගිහිල්ලා ඒ කියන්නේ අනුස්සතියක් වඩලා සමාධියකට ගිහිල්ලා ඊට පස්සේ විදර්ශනා කරන්න ඕනේ අනිච්ච දුක්ඛ අනාත්ත කියන ධර්මතාවයන් ගැන නිබ්බාණය සාක්ෂාත් කරන්න එහෙමද? ධම්මානුපස්සනාවට ඒ කියන්නේ සතර සතිපට්ඨානයකට කෙනෙකුට එකපාරකට යන්න බැරි නම් ඒ කෙනාගේ හිත විසිරෙනවා නම් කාමච්ඡන්ද නීවරණ පහ තියෙනවානේ කාමච්ඡන්ද ව්‍යාපාද උද්ධච්ච කුච්ච තීන මිද්ද ඔන්න විචිකිච්ඡා ඔන්න ඕවයින් මිදෙන්න බැරි නම් ඉස්සලා බුද්ධානුස්සතිය කමඨහන් දෙනකොට කියනවානේ අපිට මෛත්‍රී භාවනාව බුද්ධ අනුස්සති භාවනා චාගානුස්සති සීලානුස්සති අන්න ඒ අනුස්සති භාවනාව වඩලා එනකොට හිත අසුභයත් අසුභානුස්සතියත් ඒකත් එකක් නේ අසුභානුස්සති කියලා දෙනවා. ඔව් අසුභානුස්සතියත් ඒ පැත්තෙන් වඩලා හිත එකඟ කරගෙන අපිට සමතේකට සමාධියකට එන්න පුළුවන්. දැන් එහෙම නැතුව අපි ආනාපාන සතියට චිත්තානුපස්සනාව මේ වේදනානුපස්සනාව ධම්මානුපස්සනාව පටිච්චසම්පාදයේ පංච උපාදානස්කන්ධේ විදර්ශනා කරන්න ගියොත් නිදිමත එන්න පුළුවන්. හිත විසිරෙන්න පුළුවන්. බුදුහාමුදුරුව ගැන සැකේන්න පුළුවන්. මේ ක්‍රමේ හරිද කියලා හිතෙන්න පුළුවන්. අර ඒ ටික නැති වෙනවා මේ බුද්ධානුස්සති ධම්මානුස්සති අනුස්සති අසුභානුස්සති දැන් කාමච්ඡන්දේ වැඩිපුර එනවා නම් එයාට සාමාන්‍යයෙන් අසුභානුස්සති වඩලා එන එක හොඳයි. අර කමඨහන් දෙනවා කියලා කියන්නේ ඒකයි ආරක්ෂක භාවනාවකුත් දෙනවා කියලා කියන්නේ. ආරක්ෂක භාවනාවක් දෙනවා කියලා කියන්නේ
අපි අර අනිච්ච දුක්ඛ අනාත්ම ධම්මානුස්සති විදර්ශනාවට කලින් සමතය තීර්ව කරගන්න මේ නීවරණ යටපත් කරගන්න භාවනාවකුත් දෙනවා කලින්. එතනදී දැන් කාමය වැඩිපුර ඇවිස්සීලා එනවා නම් කරපු කාපු බීපුවා මතක් වෙනවා නම් කාමච්ඡන්ද නීවරණය යටපත් කරන්න තමයි අපිට දෙන්නේ අසුභානුස්සතිය. ද්වේෂේ ව්‍යාපාදය කියන නීවරණය වෙනවා නම් මෙත්තානුස්සතිය. එතකොට මේ දෙකෙන් බලපෑම් කරන්නේ නැත්නම් අපිට නිදිමත බුදුරජාණන් වහන්සේ කියන සැකය හිත විසිරෙන එක තියෙනවා නම් අපිට ධම්මානුස්සති බුද්ධානුස්සති සංඝානුස්සති ඡාගානුස්සති කියලා ඔයාට නම් ගොඩක් කර හැකියි. දන් දුන්නේ ඒවා අතහැරලා දන් දුන්නේ ඒවා සිහි කරලා හිත එතන එන්නේ මේ පස්සද්ධිය එනවා සමාධිය අංග වෙනවනේ සත්බොජ්ජංග ප්‍රීති මේ පස්සද්ධි කියන ටික එනවනේ එතකොට නිකම්ම නීවරණයටපත් වෙනවා කය සැහැල්ලු වෙලා හිත සැහැල්ලු වෙලා හිතට ප්‍රීතිය පස්සද්ධිය ඇවිල්ලා අන්න ඊළඟට මේ ධානයේකට ළඟම අවස්ථාවක් ආවට පස්සේ පුළුවන් කායානුපස්සනාව වේදනානුපස්සනාව චිත්තානුපස්සනාව ධම්මානුපස්සනාව වඩලා අර්පණා සමාධිය මේ ලබා ගන්න. එහෙනම් අර්පණා සමාධිය තමයි මාර්ගස්ත මට්ටමකට ඉහළ අධිගමයකට යන්න පුළුවන්. හැබැයි බණ අහනකොට බණ කියනකොටත් උපචාර සමාධියෙන් එයාව සමාධියකට ගේනවා. ඒ කියන්නේ දැන් බණ අහනකොට එනවනේ බුද්ධානුස්සතිය වැඩෙනවා, ධම්මානුස්සතිය බණ ගැන මෙනෙහි වෙනවා. එහෙනම් සිත් කරලා. ඔව් එතකොට අයියේ දැන් අපි කියමු දැන් මම ඩොක්ටර් ලලිත් කියන බණක් අහලා ඉන්නකොට හරි නැත්නම් වෙන ස්වාමීන් වහන්සේ කියන බණක් අහලා ඉන්නකොට හරි යම්කිසි සමාධියකට ගිහිල්ලා යම්කිසි විදිහක සමාධියක් හරි නැත්නම් යම්කිසි විදිහක දර්ශනයක් අත්විඳිනවා. ඒ කියන්නේ නමුත් ඒ දර්ශනයෙන් එළියට ආවට පස්සේ ඒ සමාධියෙන් එළියට ආවට පස්සේ ඒ ධානයෙන් එළියට ආවට පස්සේ තාම දැනෙනවා මේ මම ඉන්නවා මේ සම්මුතියක් තියෙනවා ඒ කියන්නේ සම්මුතියට ආවට පස්සේ මේ ඔක්කොම සියල්ල දැනෙනවා ඒ කියන්නේ මම ඉන්නවා මේක මමෙක් දැන් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මෙතන මමෙක් නෑ සත්වෙක් නෑ නයිදන් අත්තකතම් බිම්බන් නයිදම් පරකතම් අගං මේක තමන් කරන්නක්කුත් නෙමෙයි වෙන කෙනෙකුත් කරන්නක් නෙමෙයි ඔහොම කියලා දේශනා කරනවා නමුත් දැන් සම්මුතියට සමවැදුනට පස්සේ හරි සම්මුතියට ආවට පස්සේ දැනෙනවා මේ මෙතන මේක ඉන්නවා කියලාමයි දැනෙන්නේ දැන් මම ඉන්නවා මගේ දරුවා ඉන්නවා මගේ වයිෆ් ඉන්නවා තාත්තා ඉන්නවා අම්මා ඉන්නවා ඕක හොඳටම ස්ට්‍රෝංලි දැනෙනවනේ එතකොට ඔතනින් අපි කොහොමද නිබ්බාණය සාක්ෂාත් කරන්න උත්සාහ දරන කෙනෙක් කොහොමද මොකද්ද කරන්න ඕනේ හිතන්න ඕනේ ඒක තමයි ඒක මේ ගැඹුරුම කාරණේවා කෙලින්ම නිදේ ගැඹුරටම පැන්නා. තේරෙනවද? ඕක තමයි ගැඹුරුම කාරණේ. ඕක තමයි තේරුම් ගන්නම තියෙන කාරණේ. දැන් අර මේ ඒක මම තේරුම් කරන්නම් ඔයාට යොහාන් මල්ලිට මම හිතන්නේ තාත්තත් සම්බන්ධ වුණා. මේ තාත්තත් ඔව් ඒක තමයි. අපිට කතා කරන මට්ටමේදී මේක තේරුම් කරගන්න පුළුවන්. නමුත් අර දැන් මම කිව්වේ අපේ මේ Zoom එක කරලා මේ ධර්මය විවරණය කිරීමේ අරමුණු වලදී විශේෂ කාරණා කිහිපයක් මේ පැහැදිලි කරවෙනවා. ඒ කියන්නේ විශේෂ කාරණා කියන්නේ අර මුලින්ම මම ඔයාගෙන් ඇහුවේ දැන් මේක තාත්තගෙන වෙයි යොහාන්ගෙනුත් අහන එක සුදුසුයි කියලා හිතෙනවා. නමුත් අර ඔයා අහපු ප්‍රශ්නෙට මම ගැඹුරු විග්‍රහ සහිත විස්තරයක් දෙන්නේ නැතුව හරිද? ඔයාලට සාරාංශගත කරලා කෙටි පිළිතුරක් දෙන්නම්. දීලි ඉවරලා මේ අපි මේ සාකච්ඡා තුළින් බලාපොරොත්තු වෙන විග්‍රහ කරන්න බලාපොරොත්තු වෙන උදාහරණ කිහිපයක් මම කියන්නම්. ඒ කියන්නේ දැන් අපි හිතාගෙන ඉන්නවානේ මේ ඇයි බුදු කෙනෙක් මේ නේද අර ඉස්සල්ලාහ ප්‍රශ්නේ නිර්වාණයක් දේශනා කරලා තියෙන්නේ. එක ඊළඟට අතීත අනාගත වර්තමාන කියන එක බුදු කෙනෙක් දේශනා කරපු දෙයක්ද අපි වර්තමානයේ ඉන්නවා කියලා හිතනවානේ. නමුත් ගැඹුරෙන් හිතාගෙන යනකොට එතනට රැවටීමක් හරිද කියන එක. ඊට පස්සේ මේ ඒ වගේ අර ධර්මයේ අපිට ඇහෙන්නේ නැති අපිට මේ විවරණේ වෙන්නේ නැති අනිත් කොටස් මොනවාද ඔන්න ඔය වගේ දේවල් විවරණේ වෙනවා. හරිද? දැන් අර එතකොට ඔයා අහපු ප්‍රශ්නේදී රියැලිටි එකේදී දැන් අපි සාමාන්‍යයෙන් සීලයක් රකින්නකොට එහෙම නැත්නම් සමාධියක් වඩනකොට මෙඩිටේෂන් කරනකොට අපිට ඒක යටපත් වෙලා තියෙනවානේ රාගයට ඇදිලා යන්නේ නැති නීවරණ යටපත් වීමක් තියෙනවා. අර ඒකට කියනවා සම්මුති නිර්වාණය. ඒ කියන්නේ ඒක ඇවිල්ලා අපිට මේ අවස්ථාවේදී මේ හේතු සකස් වීම හින්දා කාමච්ඡන්ද ව්‍යාපාද උද්ධච්ච තීන මිද්ද විචිකිච්ඡා කියන නීවරණ යටපත් වීම
භාවනාවෙන් නැගිට්ටහමත් සුළු ඒ කියන්නේ වාටේ ප්‍රීතියෙන් පස්සද්ධියෙන් එදා දවසේ වැඩ කටයුතු කරගන්නත් පුළුවන් වෙනවා. හැබැයි ඒක ටික ටික පස්සද්ධිය සැහැල්ලුව ඒ ධර්ම මානසිකාර ප්‍රීතිය නැති වෙනකොට ඒක ගිලිහිලා ආයෙ රියැලිටි එකට කොහොමත් ඒක තමයි ස්වභාවය. හරිද? බුදුරජාණන් වහන්සේ ඕක පෙන්නලා තියෙනවා පද හතරක් විස්තර කරන එක අවස්ථාවක විස්තර කරලා තිනවා ජාතන් රූපං ස්වභාවේන ශුඤ්ඤං කියලා. අහලා තියෙනවද ඒක? ඒක පංච උපාදානස්කන්ධයටම කියලා තියෙනවා ජාතම් වේදනං ස්වභාවේන ශුඤ්ඤං. ජාතං සංඤං ස්වභාවේන ශුඤ්ඤං. ජාතං සංකාරං ස්වභාවේන ශුඤ්ඤං. ජාතං විඥානං ස්වභාවේන ශුඤ්ඤං. එහෙම නැත්නම් අපිට ඒක කෙටි කරලා කිව්වොත් ජාතං පංච උපාදානස්කන්ධං ස්වභාවේන ශුඤ්ඤං. ඒකට දැන් ඔතන කියලා තියෙන දේ බලන්න අපි රූපය විතරක් අරගෙන ඉස්සෙල්ලා. ජාතන් රූපං ස්වභාවේන ශුඤ්ඤං කියනකොට මේකේ ස්වභාවයම ශුඤ්ඤයි කියලා තියෙනවා. නමුත් දැන් ඔයා අහපු ප්‍රශ්නේදී අපිට එහෙම ශුඤ්ඤතාවයක් මේ බලන වෙලාවේදී පේන්නේ දකින්න රූපමේ දෙයක් මට පේනවා. රූපවල වෙනස්කම් දන්නවා අම්මා තාත්තා කියලා අඳුරනවා. ඒක කැවුම්ද කුඩින් දොඩන්ද අදම්බන මොනවාද කියලා අඳුර ගන්නවා. ඊට පස්සේ සද්දත් ඒ වගේ. ඒවේ රසත් ඒ වගේ. කන වෙලාවේදී ඒ කුණු රස, ඇඹුල් රස, පැණි රස ඊට පස්සේ ඒකේ බැදිලා තියෙන ගතියේ අඩු වැඩිකම්, තැම්බිලා තියෙන ගතිය අඩු වැඩිකම්, ඒ කියන්නේ ධාතු වල වෙනස්කම් පවා ප්‍රතිශත වෙනස් වීම පවා දැන් බැදිලා කියලා කියන්නේ, තැම්බිලා කියලා කියන්නේ තේජෝ ධාතුව අඩු වැඩි කරලා හැදිච්ච විකෘති ස්වභාවයක්. ධර්මතාවල විකෘතිය පවා අපි අඳුර ගන්නවා ඒ මොහොතක් නෙමෙයි වර්තමානයක් නෙමෙයි. පච්චුප්පන්න යෙදුම තුල. හරිද මම යන්නේ පච්චුප්පන්න කියන වචනය කියන බුදුරජාණන් වහන්සේ කවදාවත් අතීත අනාගත වර්තමාන කියන විදියට ධර්මය බෙදලා විග්‍රහ කරලා නැහැ. බුදුරජාණන් වහන්සේ කියලා තියෙන්නේ පච්චුප්පන්න ධර්ම, අනුප්පාද ධර්ම, විගත ධර්ම. ඒ කියන්නේ සමුදය වෙලා ඒක නිරුද්ධ වුණා නම් ඒක විගත ධර්මයක් කියලා කිව්වා. සමුදය පේන්නත් නැහැ, නිරෝධය වෙලා ඉවරයි. ඊට පස්සේ පච්චුප්පන්නේදී සමුදය විද්‍යාමානයි, නිරෝධය අපිට විද්‍යාමාන නැහැ. නිරෝධේ අපි ඉන්නේ නැහැ. ඒක පච්චුප්පන්න හේතු යොදුනහම පච්චුප්පන්න ඵල. ඒ කියන්නේ ස්පර්ශයේදී චක්කුංච පටිච්ච රූපේච උප්පජ්ජති චක්කු විඥාන. සෝතම් පටිච්ච සද්දේච උප්පජ්ජති සෝත විඥාන ආදී වශයෙන් ස්පර්ශයේ යෙදෙන අවස්ථාවේදී හටගන්නා වූ ඵලවල කිව්ව පච්චුප්පන්නය කියලා. ඒක වර්තමානයේ වෙන්නේ නැහැ. හරිද? ඒක වර්තමානයේ නොවෙන්නේ කොහොමද කියලාත් මම විග්‍රහ කරලා දෙන්නම්. එතකොට අනුප්පන්න ධර්ම කියලා කියන්නේ තාම සමුදය හටගෙනත් නැහැ. නිරෝධයට සමුදය ඉන්න බෑ, නිරෝධය වෙන්න. තාම සමුදය නොවිච්ච ධර්ම වලට කියනවා අනුප්පාද ධර්ම. එච්චරයි බුදුරහමඳුරෝ කිව්වේ. ඇත්තටම තියෙන්නේ ඒ විදිහේ ස්වභාවයක් තමයි. එතකොට දැන් අපි රියැලිටි එකේදී හවු වෙනවා නම් හවු වෙන්නේ දැන් අතීතයේ නෙමෙයිනේ. දැන් අතීතයේ නැහැනේ. අතීතය කියලා ගත්තොත් ඒ කියන්නේ විගත ධර්ම දැන් විගතයි. ඒක භංග වෙලා නිරෝධ වෙලා. අනුප්පාද ධර්ම තාම ඇවිල්ලා නැහැ. හටගෙන නැහැ. සමුදය සිද්ධ වෙලා නැහැ නිරෝධ වෙන්න. එහෙනම් පච්චුප්පන්නයේ හේතු තියෙන අවස්ථාවලදී තමයි ස්පර්ශයේ ඵලයට අහු වෙන්නේ. කියන්නේ ඇයි පච්චුප්පන්නේ කියලා කිව්වේ? දැන් වර්තමානයේ කියලා ගත්තොත් එහෙම දැන් ඔන්න හොඳට නිදියන් ඉන්න වෙලාවේදී කොහෙන්ද ස්පර්ශ වෙන්නේ? කොහෙන්වත් ස්පර්ශ වෙන්නේ නැහැ. ඒ වෙලේ භවාංග හිත් කියලා කියන්නේ. චිත්ත නියාම ධර්මයේ මනෝ ස්පර්ශය අපි සම්මුතියේ කතා කරන ස්පර්ශයකින් තොරව භවාංගේ පවත්වාගෙන යනවා. අර පොඩි ළමයා මුකුත් අඳුරන්නේ නැති කාලෙදී මේ ස්පර්ශයේ අන්තයට ගිහිල්ලා ඉන්නවා වගේ නිදි. එතකොට මේ සිහි නැති වෙලාවේදී කලන්තේ දාලා ඔය නිර්වින්දන ගහලා ඉන්න වෙලාවේ කොමා ඉන්න වෙලාවේදී එතකොට එහෙනම් මේ බුදුරජාණන් වහන්සේ අතක්කාවචර ධර්මයක් කිව්ව එකේ කො මෙතන ස්පර්ශය කියලා තර්ක කරන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ කියලා තියෙන්නේ පච්චුප්පන්න. ඒ කියන්නේ ස්පර්ශ ප්‍රත්‍යයෙන් හටගන්නා වූ ඵල යෙදෙන අවස්ථාව, හේතු යෙදෙන අවස්ථාවේදී හටගන්නා වූ විඥාන. එහෙම නැත්නම් කර්ම විපාක. පැහැදිලිද? එතකොට වර්තමානයේ කියලා කිව්වොත් එහෙනම් වර්තමානයේදී මම නැති වෙනවා. ඔය මම කියන කොහොමත් මම නැහැ. අර සම්මුති සංකල්පෙත් නැහැ වර්තමානයේදී. ස්පර්ශයක් සිද්ධ වෙන තැන ඇහෙන්නේ මම හැදෙන්නේ, කනෙන්නේ මම හැදෙන්නේ. කොහෙන් හරි ආයතනයේ ස්පර්ශයක් සිද්ධ වෙන තැනදී මම හැදෙන්නේ. ඒතකොට ස්පර්ශ හයම එකපාර සිද්ධ වෙන්නේ නැහනේ. චක්කු විඥානය තියෙන තැන සෝත විඥානය එන්නේ එක විඥානයක් නිරුද්ධ වෙලා තමයි තව විඥානයක් හටගන්නේ. එතකොට දැන් අපි ගෙඩි පිටින් හිතාගෙන ඉන්නවා මේ එක ස්පර්ශයක් වෙනකොට මගේ ඇහැ කනයි ඔක්කොම මම ඉන්නවා කියලා. ආයතන හයම තියෙනවා කියන විෂන් එකක් අපිට තියෙනවා. සක්කාය දිට්ඨියක්. ඒ දින සක්කාය
දිට්ඨිය නෙමෙයි සක්කාය තියෙනවා කියලා ගන්නවා. මම කියන සංකල්පෙ. දිට්ඨිය නැති වුණා සක්කාය නැති වෙන්නේ. සක්කාය විෂන් එක අත්වාද උපාදානෙ නැති වෙන්නේ රහත් වෙනකම්. ඒකෝට ඇත්තටම එක ඉන්ද්‍රියක් කරහා තමයි පච්චුප්පන්න හේතු සකස් වෙලා ඵලය එන්නේ. විඥාන චක්කු විඥානය, සෝත විඥානය, ඔහොම එක විඥානයයි තියෙන. ඒකට අනිත් විඥාන ටිකක් නැහැනේ. බුදුසසුනාත් ඒකයි අපි වර්තමානය කියලා ගෙඩි පිටින් ගන්න මේ මිනිස්සයා වර්තමානය කියලා ගත්තොත් වරදිනවා. පච්චුප්පන්න ස්පර්ශයේ දුනේ ඇහෙන්නම් චක්කු විඥානය හට ගන්නවා. එතන ඒ හේතු හින්දා ඒ ඵල. ඒතර පච්චුප්පන්න කියන්නේ හේතුව ඒක බංග වුණාට පස්සේ ඒවා විගත ධර්ම කියනවා. ඒවා අතීතයට ගියා කියලා අපි දාගෙන තියෙනවා. එතකොට ඇවිල්ලා නැත්තම් කර්ම විපාකයක්. ඒකට කියනවා අනුපාද ධර්ම කියලා. එතකොට බුදුන් වහන්සේ මේ ධර්ම තුනක් කිව්වේ. ඒ හින්දා තමයි කිව්වේ ධර්මය අකාලික ධර්මයක්. කාලයක් පනවන්න පුළුවන් ධර්මයක් නෙමෙයි. පච්චුප්පන්න හේතු යෙදීම නිසා පච්චුප්පන්න ඵල. චක්කුංච පටිච්ච රූපේ යෙදිච්ච වෙලාවේදී චක්කු විඥාන හට ගන්නවා. නොයදෙන වෙලාවල් වලදී අපි වර්තමානය කියලා ගත්තොත් වර්තමානය ගැන කතා කරන්න 100ක් නෑ අපිට. එතකොට වර්තමානය ගැන කතා කරන්න බැරි වෙනවා. ওই අවස්ථාව විතර නෙමෙයි ආසඤ්ඤත තලවල ඉන්නවා. සංඥා නිරෝධීති අසඤ්ඤත තල ඉන්න අයට කෝ ඒ අහෙන් කනෙන් වෙන ස්පර්ශයක්. පැහැදිලි නේද? එතකොට එක දවසක් දෙකක් නෙමෙයි. දැන් අපි හිතනවා අපිට ඕක නිදියන් ඉන්න වෙලාවේ දවසයි දෙකයි සිහිය නැති නෑ. අර කල්ප ගණන් ඉන්න අයටත් එතකොට ධර්මය අසාධාරණ වෙනවනේ. අපි වර්තමානයක් පැනෙවුවොත්, කාලයක් පැනෙවුවොත්, කාල තුනෙන් නිදහස් වෙන්න බැරි වෙලා තියෙන්නේ පච්චුප්පන්න ධර්ම, විගත ධර්ම, අනුපාද ධර්ම කියන වචන විග්‍රහ කරගන්න බැරුව මොහොතක සිද්ධ වෙනවා කියලා හිතනවා. කියන්නේ මේ මොහොතේ තමයි ලෝක ඔක්කොම ගොඩ නැගෙන්නේ කියලා කියනවා නම් හරි, වර්තමානයේ විතරයි තියෙන්නේ කියනවා නම් හරි, මං කියන්නේ අන්න ඒක හරියට විග්‍රහ වෙන්න ඕන කරුණු. ඔය වගේ කරුණු ගොඩාක් තියෙනවා හරියට විග්‍රහ කරන්න තියෙන. ඒ කියන්නේ අර්ථ සද්දය, අර්ථ රසය වැරදි. ශබ්ද රසය විතරක් ඇවිල්ලා තියෙනවා ලෝකෙට. නමුත් අර්ථ රසය වැරදිලා තියෙනවා. අර්ථය වැරදිලා. පැහැදිලිද? එතකොට දැන් අර නිසල ඇහෙනව නේද? සම්බන්ධයි නේද ඔයගොල්ලෝ? ඔව් අයියා ඇහෙනවා. ඔව්. දැන් නිසල අහපු ප්‍රශ්නෙට අර මම බුදුරජාණන් වහන්සේගේ අර පද හතරේ වාක්‍යයකින් උත්තර දෙන්නම්. බුදුරජාණන් වහන්සේ දේශනා හැබැයි මේක සියුම්ම විග්‍රහ වෙන තැනක්. ගොඩාක් ගැඹුරට යන්නේ නැතුව මම සරලව කියලා දෙන්නම් දැන්. ජාතන් රූපං ස්වභාවේන ශුඤ්ඤං කියන පද හතරක් තියෙන. ওই පද හතර ඇතුළේදී ආර්ය සත්‍ය හතර තියෙනවා. හරිද? මම ඔයගලන්ට අවස්ථාව දෙනවා ජාතං රූපං ස්වභාවේන ශුඤ්ඤං කියන පද හතරට චතුරාර්ය සත්‍ය හතර බෙදලා පෙන්නන්න මට. ඒ කියන්නේ බුද්ධ දේශනාව මම මේ පෙන්නන්නේ විශේෂ ක්‍රමයක්, අතුරුදහන් වෙච්ච ක්‍රමයක්. මෙන්න මේ හැම බුදුරජාණන් වහන්සේ කියලා තියෙන සබ්බේ සංඛාරා අනිච්චාති කියලා කියනවා. ඊළඟට වය ධම්මා සංඛාරා කියලා කියනවා. මේවා ඇවිල්ලා නිවනම ඒ පද නිවන් මොද කරන්න පුළුවන් පද විශේෂ පද. ඒ පද වලින් දෙවිවරු මේ නිවන් අවබෝධ කරලා තිනවා. පද දෙකෙන් තුනෙන් දැන් ඒ ධම්මා හේතුප්පබව තථාගතෝ තේ සංකයෝ නිරෝධෝ ඒවන් වාදී මහා සමනෝ කියන පද හතරම කියනකොට එකම කියනකොට මේ මුග්ගල්ලාන හාමුදුරුවෝ සෝතාපන්න වෙනවා. එතකොට ඊයේ ධම්මා හේතුප්පවා කියනකොට අස්සජී හාමුදුරුවෝ කවුද සෝතාපන්න වෙන්නේ? සාරිපුත්ත හාමුදුරුවෝ. තේරෙනවද? එතකොට නිස්සාරණය විතරයි ඒගොල්ලන්ට දේශනා කරලා තියෙන්නේ. එතකොට බුදුරජාණන් වහන්සේ කියලා තියෙන හැම පදයකම හැම වචනයකම අනිවාර්යෙන් නිර්වාණයම අරහත් භාවයම ගැබ් වෙලා තියෙනවා. කියන්නේ චතුරාර්ය සත්‍යමයි එතන දේශනා වෙන්නේ. ඇයි එහෙම වෙන්නේ? බුදුරජාණන් වහන්සේගේ වචනයක් පිටකරනද හම්බෙලා තියෙන වචන පිටකරන්න හම්බෙලා තියෙන කාලය ගත්තොත් බුදු වෙලා අවුරුදු 45ක් හම්බෙලා තියෙන උන්වහන්සේට. බුදු වෙලා අවුරුදු 45යි මේ මනුස්ස ආයුෂ අපිත් ඒ සමානතර ආයුෂ තියෙන මේ ආයු කාලයක තමයි ඉන්නේ. එතකොට ඒ අවුරුදු 120ක පරමායුෂ ආයු කල්පයක් කියලා කියන පරම ආයුෂ අවුරුදු 120 ඒ ආයු කල්පය වෙන්නේ. ආයුෂ කල්පය වෙන්නේ. පරමායුෂ ආයුෂ කල්පය අවුරුදු 120ක් කියන කාලේ බුදුරජාණන් වහන්සේට අවුරුදු 45ක් තමයි බණ කියන්න හම්බුනේ. ධර්ම දේශනා කරන්න හම්බුනේ. නමුත් ඒ සඳහා බුද්ධ බල බුද්ධ ඥාන ලොවට පතුරවන්න මේ බුද්ධත්වයේ කියන ශ්‍රේෂ්ඨතම පුණ්‍ය විපාකයේ ඵලය ලබාගෙන ධර්ම දේශනා කරන්න ඉන්න සිද්ධ වුණේ අවුරුදු 45යි. නමුත් ඒ සඳහා පාරමිතා පුරුකුව කොච්චරද? සාරා අසංකේය කල්පලක්ෂ අසංකේය කල්පලක්ෂ 4ක්. ඒ කල්පලක්ෂ 4දී දන් දීලා තියනවා කියනවා අහසේ තරුතරමට ඇස්, මහ පොළොව තරමට මස්. එතකොට දරුවෝ
ඊළඟට මහා සාගර සත්ව මහා සාගර පරයලා ලේ දන් දීලා තියෙනවා කියනවා. ඒතර මම ඒක කලිනුත් කියලා තියෙනවා අපිට මේ අවුරුද්දක් නෙමේ දවස් දෙකක් ඇහැකට රොඩක් ගියත් ඉන්න බෑ. උන්වහන්සේ එතකොට අවුරුදු 26 දී ඇහැට දන් දුන්නොත් එහෙම ඉතුරු අවුරුදු 60 ඇහැ නැතුව ඉන්න ඕනේ. ඇස් දෙකම නැතුව ඉන්න ඕනේ. ඒකට හිතා ගන්න බැරි අහසේ තරුතරන් ඇස් දන් දීලා සත්තුන්ගේ කටවල් වලට පැනලා පරමත්ත පාරමිතා උපපාරමිතා පුරනකොට මේ මාංශ අමුවේ දන් දීලා දැන් අපිට බැහැනේ පොඩි හීරුමක් වුණත් අපිට අක් ගාලා ඒකට වේදනාවට බෙහෙත් දා ගන්නවා කැපුමක් වුණොත් ඒක ඇදුම් කනවා ඒ කෙලින්ම ඒ වේදනානාශක දා ගන්නවා ඒ කියන්නේ ලොකු අරගලයක් කරනවානේ අපිට චූටි සීරීමක් වුණත්. ඒතර බුදුරජාණන් වහන්සේ එච්චර දෙයක් කරලා උන්වහන්සේ ඒ බලය හදාගෙන තියෙන එක වචනයක් ලෝකෙට කියන්න අයිතිය ගන්න. ධර්මය එක වචනයක් ලෝකෙට කියන්න අයිතිය ගන්න අච්චර පාරමී පුරලා ඇස්තිස් මස්ලේ දන් දීලා අසංකේය කල්පලක්ෂ 4ක් පෙරම් පුරලා ආපු ගමනක අවුට්පුට් එකක් තමයි එක වචනයක් අහනවා කියන එක. එක බුද්ධ වචනයක් ලෝකෙට ඇහෙනවා කියන එක ඒ තරම් අප්‍රතිහිත කැපකිරීමක ප්‍රතිඵලයක්. ඒතර මේ හැම වචනෙම නිර්වාණය තියෙනවා. තේරෙනවද? එතකොට ඉන්නේ හැම පදයකම හැම වාක්‍යයකම බුදුරජාණන් වහන්සේගේ හැම ගාථාවකම නිර්වාණය තියෙන එක ඇයි විවර නොවුනේ? මේ කියන්නේ මේ විදියට දැන් එහෙමනම් හැම පදයකින්ම ඉස්සර උග්ගටිතඤ්ඤ විපටිතඤ්ඤ ඒ පුද්ගලයෝ අරහත්ත්වය ලැබුවා. මාර්ගස්ත පලස්ත වුණා. ඒ බුදුරජාණන් වහන්සේ සාමුක්ඛංශිකව ඒ රහත් පරම්පරාවෙන් ආපු යම් කාලයක් තුල දැන් මේ අවුරුදු 2400න් යම් කාලයක් තුලදී රහතුන්ගේ යුගයක් තිබුණා. ඊට පස්සේ රහතුන්ගේ යුගයක් දැන් අපිට පේන්නේ නැහැ. ඒක ආයේ මතුවෙන්න ඕනේ. නමුත් බුදු කෙනෙක් පහළ වීමෙන් පසු මේ බුද්ධ ශාසනය තුල සූවිසි අසංකේයයක් සත්‍යෝ නිවන් දකින්නවා කියලා කියනවා. අසංකේය සත්‍ය අසංකේය 24ක්. අසංකේය කියන්නේ ගණනය කළ නොහැකි ප්‍රමාණයක්. එතකොට ඒ තරම් බුද්ධ බලයක් අර පාරමිතා තුලින් ඒක උපමා වලින් විග්‍රහ කරන්න මට තේරෙන්නේ නැහැ. ඒ තරමට පාරමී පුරලා ඇවිල්ලා එක වචනයක් නිකරුණේ බුදු කෙනෙක්ගෙන්. ඒ කියන්නේ තථාගත කියලා කියන්නේ යථාවාදී තථාකාරී. තථාවාදී යථාකාරී යමක් කියයිද ඒම සිදුවේ. යමක් සිදුවේද ඒම කියයි. ඒකයි තථාගත කියන එකේ හරි තේරුම. කියන්නේ එතකොට ඒ ගුණයෙන් තමයි බුදුරජාණන් වහන්සේ බලය අරගෙන ඒ අයිතිය එක වචනයක් කියනවා කියන්නේ බුදු කෙනෙක් කියලා ඒ වචනේ කෙලින්ම ධර්මයේ ඒ සකස් කිරීම මොකද බුදු කෙනෙක් පහළ වීමෙන් පස්සේ සකස් කරලා ලෝකෙට දෙන දායාද දෙකක් තියෙනවා ඒ තමයි ධර්මයේ සකස් කරලයි කියන්නේ සංඝ සංස්ථාව ඒ කියන්නේ විනය එතකොට මේ ඒ දෙක බුදුරජාණන් වහන්සේ සකස් කරලා ඒ කියන්නේ කලින් බුදවරු කරපු පිළිවෙල අනුගමනය කරලා කාලයට අනුබද්ධ විදියට මේ දේවල් බුදුරජාණන් වහන්සේ සකස් කරනවා. එතකොට ප්‍රඥා අධික බුද්ධ ශාසනයක් මේ බුද්ධ ශාසනය බුදුරජාණන් වහන්සේ ධර්මයේ වචනයක් පාසා උන්වහන්සේ සකස් කරලා කියන්නේ. ඒ කියන්නේ දැන් අපි එක ගැඹුරු දෙයක් නිවන අනිච්ච ඔය කියන වචනවල අපි වචනයෙන් තේරුම ගත්තට ඒකේ ධර්මතා ස්වභාවය උන්වහන්සේට දැනිච්ච දේ. උන්වහන්සේ දැනිච්ච දේ කියන්නේ ලෝකේ ඇත්තම ස්වභාවය සංඛාර විකාර ලක්කන ප්‍රඥප්ති නිබ්බාන කියන සියලුම පංචවිධ නෙය්‍ය ධර්මිය ලෝකේ තිබෙන්නා වූ ඕනම ලෝකයක් විද්‍යාමාන අවිද්‍යාමාන අපිට මාන වන මාන නොවන සියලුම අපි ඩිමෙන්ෂේෂන්ස් කියලා කතා කරන හැම දෙයක්ම බුදුරජාණන් වහන්සේගේ විනිවිද භාවයෙන්ම දකින්න පුළුවන් ඒක තමයි ලෝකවිදු ගුණය කියලා කියන්නේ පංචවිධ නෙය්‍ය ධර්මයන්ගෙන් සර්වඥයි එතකොට ඒ සර්වඥතාවයෙන් තමයි උන්වහන්සේ වචනයක් පිට කරලා තියෙන්නේ. පැහැදිලිද? මට මේ ටික කියන්න සිද්ධ වුණේ ඒ ඕනම අපි අහන ගැඹුරු ප්‍රශ්නයකට රහත් වෙන්නම උත්තරේ බුදුරජාණන් වහන්සේ දීලා තියෙනවා. පදයකින් දෙකකින් හෝ තුනකින් හෝ හතරකින් හෝ පද්ද ගද්ද වෙయ్యාකරන සුත්ත ওই විදිහට නවහංගු ශාස්ත්‍රය මේ ශාසනය කියලා තියෙන්නේ. අන්න ඒ ආකාර වලින් බුදුරජාණන් වහන්සේ ධර්මයේ දේශනා කරලා තියෙනවා. ඒ හැම වචනයකම නිර්වාණය තියෙනවා. හැම පදයකම නිර්වාණය තියෙනවා. හැම ගාථාවකම අරහත් භාවයේ දක්වාම කැටි වෙලා තියෙනවා. අන්තර්ගත වෙලා තියෙනවා. ඒක විග්‍රහ කරගන්න. දැන් ඉස්සර කෙනෙක්ට හම්බුනහම බුදුරජාණන් වහන්සේගේ දේශනාවල තියෙන්නේ කොහොමද? මහාන ඇවැත්නි මේ ඇස නිච්චද අනිච්චද? අනිච්චම් බන්තේ කියන. මේ රූපය නිච්චද අනිච්චද? අනිච්චම් බන්තේ කියන. එහෙනම් මේ චක්කු විඥානේ නිච්චද අනිච්චද අනිච්චම් බන්ති. එහෙනම් මේ චක්කු විඥානියත් එහෙම නැත්නම් ඇසත් මේ රූපයත් මේ මම කියලා ගන්න එක සුදුසුද නැද්ද? මගේ කියලා ගන්න එක සුදුසුද? නොහේතම් බන්ති කියලා. මොකද වෙන්නේ ටික වෙලාවකින් සෝතාපන්න පිරිස මෙච්චරයි අනාගාමී පිරිස මෙච්චරයි
ඒ වෙලෙම රහත් වෙච්ච පිරිස මෙච්චරයි කියලා අපිට දේශනාවන්තිමේ තියෙනවා. තේරෙනවද? ඒ කියන්නේ මේ උග්ගටිතඤ්ඤ පිරිස ඒ සඳහා පාරමිතී පුරාගෙන පින් පුරාගෙන ඉන්ද්‍රිය ධර්ම සමානුපාත කරගෙන ඇවිල්ලා අර ටික නිස්සාරණය අහනකොටම ඒගොල්ලෝ ආස්වාදයේ ආදීනව සම්පූර්ණ කරගත්තු අය. ආදීනවේ පෙන්නලා නිස්සාරණයක් පෙන්නනකොටම උග්ගටිතඤ්ඤ විපටිතඤ්ඤ අය රහත් වෙනවා. ඒ වනපද ටික අද ඇහෙනකොට රහත් නොවෙන්න හේතුව එහෙනම් අපි අරව සම්පූර්ණ කරගෙන නැහැ. එහෙම නැත්නම් එතනින් එහාට තියෙන ටික විග්‍රහ වෙන්නේ අපිට. විග්‍රහ කරගන්න තරම් ප්‍රඥාව නැහැ. එහෙම නැත්නම් සිව්පිලිසිඹියා ඥානවලින් කවුරු හරි අත්ත ධම්ම නිරුක්ති පටිභාන කියන ඥානවලින් ස්වකීය නිරුක්තියෙන් ඒව කඩලා පට්ටපනා විවරණා විභජනා කියන මට්ටමින් විග්‍රහ කරලා දෙන්නේ නැහැ. පැහැදිලිද? එක්ක අර්ථ රසයට අහු වෙලා එක්ක සද්ද රසයට අහු වෙලා. ඒ කියන්නේ අර්ථ රසය කියන එක තමුන් තුල තියෙනවා. ඒක ස්වකීය නිරුක්තියෙන් සහ දැන් තියෙන භාෂිත මේ භාෂිතත්වෝ භාසිතං කියන භාවිතා වෙන සූත්‍ර වචනත් එක්ක ගලපලා කියන්න තේරෙන්නේ. එතකොට ධර්මතාවය කියන එක හැමෝටම හැඟෙන දෙයක්. එතකොට ඒක වචන වලට දාලා කියන්න යනකොට වරදින්න පුළුවන්. පැහැදිලිද? එතකොට මේ ඔක්කොම පිළිහිටලා එනවා කියන්නේ කලාතුරකින් වචනත් තේරෙනවා. ඒ කියන්නේ නිරුක්ති මාගදී භාෂාව වෙන භාෂාවල් වලින් කියන්නත් පුළුවන් නම් ඒ ඔක්කොම එනවා කියන කෙනෙකුට කිහිප දෙනෙකුට හරි පිරිසකට හරි තමයි මේක මතු කරන්න පුළුවන් බුදු කෙනෙක් තරමටම නොවුනත්. එතකොට මහා ශ්‍රාවකෙක් තරමටම නොවුනත්. නමුත් මෙයා සිව්පිලිසිඹියා ඥානදරණ ශ්‍රාවකයෙක් විදියට හරි මේක දේශනා කරන්න පුළුවන්. එතකොට අර විශේෂ නිරුක්ති තියෙනවා අර්ථ තියෙනවා. ඒ දේවල් निराවුල්වම තේරුම් ගත්තොත් හැම බුදු බණ පදයකම අර සාරා අසංකේය කල්ප ලක්ෂය එනලා කල්ප ලක්ෂ 4ක් ඇස්තිස්මස්ලේ දන් දීලා අයිතිය අරගත්තු පාරමී බලය බුදු බලය අන්න ඒකෙන් ප්‍රකාශ කරපු ඒ ලෝකයේ පින් මහිමයෙන් එලි දක්වන්නා වූ ඉහළම අග්‍රඵලය ඒ වචනයක් කියන්නේ. ඒ කියන්නේ දැන් හරියට කම්පයා කරලා බැලුවොත් අසංකේය කල්පලක්ෂයට අපි ගාණක් හිතා ගන්න බෑ. බින්දු ගාණක් ලියලවත් එහෙම හිතා ගන්න බෑ. නමුත් අවුරුදු 45කට තියෙන තප්පර ගාණ හිතා ගන්න පුළුවන්, ලියන්න පුළුවන්. බින්දු කීයද 5ද 10ද කියලා ලියන්න පුළුවන්. එතකොට උන්වහන්සේ අසංකේය කල්පලක්ෂයක් අසංකේය කල්ප එච්චර පෙරම් පුරලා උන්වහන්සේට මේ කල්පයකට තප්පරයක්වත් පෙරම් පුරපු එක හිලව් කරලා නැත්තම් කොච්චර බල සම්පන්නද පිට කරන වචනයක්. පැහැදිලිද? අන්න මේ ටික මට විස්තර කරන්න උනේ ජාතන් රූපං ස්වභාවේන ශුන්‍යං කියන තැන ඔය පද හතරට බුදුරජාණන් වහන්සේ චතුරාර්ය සත්‍ය හතර දාලා තියෙනවා. ඔයගොල්ලෝ නිකන් හිතලා කියන්න ජාතන් රූපං ස්වභාවේන ශුන්‍යං කියන එකට චතුරාර්ය සත්‍ය බෙදලා තියෙන්නේ කොහොමද? ඒ කියන්නේ දැන් සමාතුලින් අවබෝධ වුණා නම් කෙනෙකුට හරිද? මම කියන්නේ ඔයගලන්ට අවබෝධ වෙලා නැහැ කියලා. මම කියන්නේ අත්ත ධම්ම නිරුක්ති පටිභාන පිහිටනකොට තමුන්ට ධර්ම අවබෝධ වෙනකොට හැමෝටම පිහිටන් නැති වෙන්න පුළුවන්. තෘෂ්ණින් භූත වෙලා මේ කියන්නේ ධර්මයේ කියන්නේ නැතුව මේක අධිගම කරලා නිදහසේ ඉන්න කැමති රහතන් වහන්සේලා සහ අනාගාමී උත්තමියෝ, සකදාගාමී උත්තමියෝ, සෝතාපන්න උත්තමියෝ ඉන්න පුළුවන්. නමුත් හැම බුදුබණ පදයක්ම එයා දන්නේ නැති වෙන්න පුළුවන්. හැබැයි හැම බුදුබණ පදයකම තව කෙනෙක්ට රහත් කරවන්න බලය කැටි කරලායි බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පෑවේ. බුදුරජාණන් වහන්සේ ආයු සංකාර අතහැරියේ එහෙම බලයක් කැටි කරලා. ඒක ඉස්මතු නොවිච්ච එකයි යම් කාලෙකින් පස්සේ යටපත් වෙච්ච එකයි. මෙන්න මේ හැම බුදුබණේ පදයකම තියෙන රහත් භාවය පිණිස විශාල සුවිසි අසංඛ්‍යයක්. අසංකේය සත්‍ය 24ක් නිවන් දක්වන්න බලය මේ ධර්මස්කන්ධය තුල තියෙනවා. පැහැදිලිද? දැන් මේ මම පෙන්නලා දෙන ක්‍රමයට ඕගොල්ලෝ විග්‍රහ කරගන්න පුරුදු වුණාට පස්සේ ඕගලන්ට හැම බණ පදයකදීම දකින්න හැම මේ ගාථාවකදීම චතුරාර්ය සත්‍ය තමයි පේන්නේ. බුදුරජාණන්සේගේ මූල මේ විග්‍රහය චතුරාර්ය සත්‍ය විග්‍රහය පේන්න තියෙනවා. මේ නිසල නිකන් කියන වැරදුනාට කමන්නේ. ජාතන් රූපං ස්වභාවේන ශුන්‍යං කියන එකට ආර්ය සත්‍ය හතර බෙදලා කතා කර හැකි අපිට. එතනම තියෙනවා ඔයාගේ ප්‍රශ්නෙට උත්තරේ මේ කොහොමද රියැලිටි එකේදී අපිට මේක දැනෙන්නේ මේ අහුවෙන්නේ අපි තියනවාම කියලා අපිට සිද්ධ වෙන්නේ මොකද්ද කියන ඔය පද හතර තේරුම් ගත්තට පස්සේ ඔය හතරෙන් ওই ප්‍රශ්නෙට උත්තරය හම්බ වෙනවා. මුළු නිර්වාණ මාර්ගයම උතනින් විවර වෙනවා. නිකන් කම්පෙයාර් කරලා කියන්න පුළුවන්. අයියත් එක්ක මම ඔක අර කලින් කතා කරපු වෙලාවේ අර මට මතක විදියට ජාතං කියනකොට මේ දුක්ඛ සත්‍ය නේද? නෑ සාතං කියනකොට දුක්ඛ සත්‍ය නෑ ජාතන් රූපං
ජාතන් රූපං ස්වභාවේන ශුඤ්ඤං. ඔව් ජාතං රූපං. දැන් අපිට දුක විදියට හම්බෙන්නේ සංකිට්ඨේන පංච උපාදානස්කන්ධා දුක්ඛ. එතන මොකද්ද උතන මේ රූපය, වේදනාව, සංඥාව, සංකාර, විඥාන කියන එකෙන් උතන සඳහන් වෙන්නේ මොකද්ද දුක විදියට? ජාතං රූපං කියන එකනේ නේද? අන්න එතන එහෙනම් දුක්ඛ සත්‍ය නියෝජනය වෙනවා උතන. ඔව්. ඊට පස්සේ ජාතං කියනකොට දුක්ඛ සමුදය සත්‍ය. අන්න හරි. ඒකට කියන්නේ දුක් මොකද පරමාර්ථ ජාතක ධර්ම. ඒ කියන්නේ ස්වභාවේන කියනකොට නිරෝධ සත්‍ය නේද? නෑ නිරෝධ ගාමිනී පටිපදාව මේ ඊට පස්සේ ශුන්‍යං කියනකොට මේ නිරෝධ සත්‍ය. දුක්ඛ නිරෝධ සත්‍ය. ස්වභාවයනේ නිරෝධය. ඔව්. ඒ වගේ අර්ථයක් තමයි අයියා දුන්නේ. මට ඒක තාම ගැඹුරෙන් අවබෝධ වෙලා නෑ අයියා. අර දෙක නම් පැහැදිලිවම හරි. ඒ කියන්නේ ජාතං කියලා කියන්නේ ජාතක ධර්ම. ඒ කියන්නේ පරමාර්ථ ධර්මිය දුක ජනනය කරන මං කියවනේ ලෝකේ අපි දන්නේ දැනට කියන ධර්මයේ කියලා අපිට පරමාර්ථ ධර්ම අපි දන්නවා තේරෙනවා ඉගෙන ගන්නවා. ඒ කියන්නේ ධර්මයේ වැටහෙනවා අපිට. පරමාර්ථ ධර්ම රූප චිත්ත චෛතසික වශයෙන් අභිධර්ම වශයෙන් ඉගෙන ගන්න කෙනෙකුට රූප චිත්ත චෛතසික වශයෙන් රූප 28යි චෛතසික 52යි සිත් 89යි විදියට එහෙම ඉගෙන ගත්තත් වැටහෙනවා. එහෙම නැත්නම් සූත්‍ර මට්ටමින් යනවා නම් රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පංච උපාදානස්කන්ධය වශයෙන් දුක සංකිට්ඨේන පංච උපාදානස්කන්ධා දුක්ඛ. ලැබුණොත් ලැබෙන්නේ දුකක්. ලැබුණොත් ලැබෙන්නේ පංච උපාදානස්කන්ධයක්. හරිද? ඒකට ඒ මට්ටමින්. එහෙම නැත්නම් නාම රූප වශයෙන්. තේරෙනවද? ඒක ඒ කොයි වශයෙන් අපි කතා කරත් ධර්මයේ විදියට අපිට ඒ ධර්මයන්ගේ ජාතක ධර්ම අපිට පේන්නේ නැහැනේ. ඒ වැවිලා අරූපී ධර්මනේ. ජාතක ධර්ම පටිච්ච සමුප්පාදය පටිච්ච සමුප්පන්න වෙන හේතු ටික දැන් ඵල ටික පේන්න තියෙනවා. දික්ඨ සුත මුත විඤ්ඤාත අවස්ථාවේදී ඵල ටික පේන්න තියෙනවා. තේනවා රූප පේනවා, සද්ද ඇහෙනවා, හැඟීම් දැනෙනවා, රූප අඳුර ගන්නවා, රූප සංඥාව තියෙනවා, රූප සංස්කාර කරනවා පංච උපාදානස්කන්ධය අපිට මේ රියැලිටි එකේදී යෙදෙනවා. හැබැයි ඒක හැදුනේ කොහොමද? ඒක ඉස්සරහට හැදෙන්නේ සංකතං අபிසංකරෝති කරන්නේ කොහොමද? අපි රැවටෙන්නේ ඇයි? ඇයි අපිට හදාගන්න සිද්ධ වෙන්නේ? මොකද්ද ඕනෙකම? මොකද්ද විද්‍යාව? ඒ කියන්නේ මොකද්ද තණ්හාව? මොකද්ද විද්‍යාව? මොකද්ද අවිද්‍යාව? මොකද්ද අනුසය? මොකද්ද උපක්ලේශ? මොකද්ද වාසනා උපක්ලේශය? මොකද්ද චරිත? ඔන්න ඔය ටික තමයි ජාතක ධර්ම. තේරෙනවද? ඔන්න ඔය ටික ඒ කියන්නේ අර මම උදාහරණයක් අලං කිව්වේ මාළුපාන් ගෙඩිය සහ මාළුපාන් හදන බේකරිය. එහෙම නැත්නම් චිත්‍රපටිය සහ චිත්‍රපටිය හදන අධ්‍යක්ෂක සහ ප්‍රේක්ෂකයා. ඔන්න ඔය වෙනසයි අපිට වෙලා නැත්තේ. ඒ කියන්නේ අපි තාමත් ප්‍රේක්ෂකයෝ. අපි අධ්‍යක්ෂක වෙලා නැහැ. චිත්‍රපටියක් හදන අධ්‍යක්ෂක අවුරුදු 3ක් 4ක් තිස්සේ චිත්‍රපටියේ ස්ක්‍රිප්ට් එකේ ඉඳලම කවුද ස්ටනින් වලට ඉන්න නළුවා කවුද ඊට පස්සේ මේ නිලිය කොහොමද මේකප් කරේ කියලා ඒ කතන්දරේම දන්නවා. ඒගොල්ලෝ කතා කරන හැටි කුණුහරුප කතා කරනවද හොඳ හරප කතා කරනවද ජීවන රටාව කොහොමද ඒගොල්ලෝ කන්නේ මොනවාද වැසිකිලි කැසිකිලි පාවිච්චි කරන්නේ කොහොමද ඩීසන්ද පිරිසිදුද අපිරිසිදුද නානවද නැද්ද ඒ ඔක්කොම දන්නවා අධ්‍යක්ෂක. කී සැරයක් ඇක්ෂන් කට් කිය මේක වැරද්දවල. හැබැයි රියැලිටි එකේදී අවුට්පුට් එකේදී තිරේ ඉස්සරහට ඇවිල්ලා ඕක ලොන්ච් වෙන දවසට සහ චිත්‍රපටියේ යනකොට ප්‍රේක්ෂකයෝ විසිල් ගගහ උඩ පැන පැන ඒක ඇත්ත කරගන්නවා. නමුත් අධ්‍යක්ෂකට චිත්‍රපටිය ඇත්ත වෙලා නැහැ. අධ්‍යක්ෂක විදියට දකින්න තවදුරටත් ප්‍රේක්ෂකයෙක් විදියට දකින්නේ නැහැ. නමුත් අධ්‍යක්ෂකට දාන මල් මාලා දාගන්න. ට්‍රෝෆිස් හම්බ වෙනවා නම් ගන්නවා. ආදායම් හම්බ වෙනවා නම් ගන්නවා. එතකොට එයාට පට්ටන් තානාන්තර කීර්ති ප්‍රශංසා ඒවත් එයා දකිනවා ඒ විදිහට. නමුත් තවදුරටත් අධ්‍යක්ෂකයෙක් විදිහට දකින්නේ ප්‍රේක්ෂකයෙක් විදිහට ලෝකෙට අහු වෙලා විසිල් ගහලා කර්ණම් ගහලා මේ සරම් මුස්සගෙන එහෙම එන්ජොයි කරන්නේ නැහැ. නමුත් එයා තප්පුඩි ගහයි. එන්ජොයි කරන අය දිහත් බලාගෙන ඉඳි. අතුලාන්තයේ රියැලිටි ඇත්තම ස්වභාවය එයා දකින්න ලෝකේ දකින්න විදිය චිත්‍රපටියේ හැදිච්ච පසුබිම් තිරේ පිටිපස්සේ කතාව ඔක්කොම දන්න හින්දා එයාගේ concept එක එයාගේ vision එක ප්‍රේක්ෂකයෙක්ගේ vision එක නෙමෙයි. හැබැයි ලෝකේ ඉන්න අයට පේනවා මෙයාත් hina වෙනවා අප්පුඩි දානවා මෙයාත් කනවා බොනවා මෙයාත් කන්න තියෙන උපරිම මට්ටමේ මස් මාංශද කොකා කෝලාද අරවද මේවද ඔක්කොම බොනවා. හැබැයි රියැලිටි එක කෙසේ වෙතත් මෙයාගේ ප්‍රඥාව සහ ලෝකය ගැන දන්න අර පරමාර්ථ ජාතක ධර්ම. ඒ කියන්නේ මේ අවුට්පුට් එක තිරේ ඉස්සරහ කතාව විතරක් නෙමෙයි මෙයා දන්නේ තිරේ පිටිපස්සේ කතාවකුත් දන්නවා.
අනිත් අය අන්ධ භූත පැටව වගේ තිරේ ඉස්සරහ කතාව විතරයි දකින්නේ. මෙයා එහෙම නැහැ. මෙයා තවදුරටත් අන්ධ භූත පැටියෙක් නෙමෙයි යථා භූතය දන්න කෙනෙක්. අනිත් අය අන්ධ භූතයි. එතකොට අන්ධ භූත පැටව කියන වචනේ ඇවිල්ලා තියෙන්නේ එහෙම. එතකොට මේ යතහා භූතයි කියලා කියන්නේ මෙයා අර මොනවාද ධාතු ස්වභාවයෙන්ද පංච උපාදානස්කන්ධ ස්වභාවයෙන්ද චිත්තජායසික වශයෙන්ද රූප නියාම ධර්ම වශයෙන්ද චිත්ත නියාම ධර්ම වශයෙන්ද එතකොට ධම්මට්ටිටි ධම්ම නියාමතා උතු නියාම බීජ නියාම කම්ම නියාම චිත්ත නියාම ධම්ම නියාම ධර්මතා වශයෙන්ද මොන විදියට සෙල්ලම් දැම්මත් මෙයා අර හැම නිලියකම ස්ටෝරි එක දන්නවා කන බොන දේවල් දන්නවා උන් ඕඩර් කරේ කෝෆිද උන් ඕඩර් කරේ තේද උන් ඕඩර් කරේ නෙස්ටීද නෙස්කැෆේද ඔක්කොම දන්නවා කන්න කැමති බොන්න කැමති ඉතින් මෙයාට හැඟවිච්ච දෙයක් නැහැ එතකොට අන්න ඒ වගේ අධ්‍යක්ෂක කෙනෙක් වෙන්න නම් මේක හරියටම දැනගන්න නම් අර භූතයෝ මොන භූත පෙන්නුවත් විඥානයේ මොන මායාව හදලා සංඥාවෙන් මොන මිරිඟුව පෙන්නලා මොන මායාව හැදුවත් මෙයා ඒ වැඩපිළිවෙල දන්නවා. හැබැයි දැන් මේ අහුවෙන එක පරණ කර්මයක්. ඒ කියන්නේ අධ්‍යක්ෂක වීම මෙයාට කරන්න සිද්ධ වෙච්ච වෘත්තිය. ඒකෙන් ලැබෙන මුදල් මට එපා මම මේක ඔක්කොම දැක්කා තොපිම බෙදා ගනින් කියලා එහෙම අන්තගාමී වෙන්නේ නැහැ. සම්මුති ලෝකේ පරිහරණය කරනවා. නමුත් ඇත්ත දැකලා ඊට පස්සේ කතාව දැකලා එතකොට වැහිලා තියෙන්නේ අපිට විග්‍රහ කරන්න ඕනේ වෙන්නේ අපි විග්‍රහ කළ යුත්තේ ලෝකයට විවර කළ යුත්තේ අන්නර වැහිච්ච අරූපී ධර්මතා ටික පරමාර්ථ ජාතක ධර්ම. එතනදී අපිට අප්‍රහීනක කර්මය. ඒ කියන්නේ කෙනෙක්ව උපාද කරන්න ආයේ නව කර්ම නව උප්පත්ති භවයකට එන්න හේතු වෙන්නේ අප්‍රහීනක තණ්හාව. අප්‍රහීනක කියන්නේ සම්පූර්ණ ඉතිරි නැතුව කලින් ජීවිතේ නැති කරපු නැති හින්දායි තණ්හාව. අවිද්‍යාව නැති කරපු හින්දායි ඉතිරි නැතුව. එතකොට තණ්හාව, අවිද්‍යාව, කර්මය, ඊට පස්සේ උපක්ලේශ, අනුසය, ඔන්න ඔය වගේ වාසනා උපක්ලේශය, ඒවා විස්තර කරගන්න පුළුවන් මොකද්ද වාසනා උපක්ලේශය, මොකද්ද චරිත, ඔන්න ඔය කියන ටික අරූපී ධර්ම. සමහර විට ඔය මිලින්දවච්ච හාමුදුරුවෝ එතකොට අර ආත්ම භාව 500ක් ඇතෙක් වෙලා ඉඳලා මේ පාත්‍රේ පිරෙන්න දානි බෙදාගෙන කන හාමුදුරුවෝ ඒ වගේ අයට තියෙන වාසනා උපක්ලේශය සහ චරිත කියන ඒවා බලපාලා. එතකොට ඒ වගේ ඒවත් මේ හැමතිස්සෙම නෙමෙයි කලාතුරකින් බලපාන්න පුළුවන් සම්මා සම්බුදු කෙනෙකුට මේ පසේ බුදු කෙනෙකුට ඇරෙන්න වාසනා උපක්ලේශය රහතන් වහන්සේලාට පිළිහිටනවා කියලා තියෙනවා. මේ එතකොට අනිත් අයටත් ඒ ගති පැවතුම් තියෙන්න පුළුවන් උදාහරණයක් මුගලන් හාමුදුරුවෝ කොහොමත් පොඩ්ඩක් මේ නාහට අහන්න නැති ඒ කියන්නේ ගති තිබුණා කියනවා. මේ අහලා තියෙනවා මොන හරි 이르දියක් කරනකොට බුදුරණාහි මම ඒක කරලා භාග්‍යවතුන් මම කරලා පෙන්නන්නද කියලා එහෙම පොඩ්ඩක් අර මේ අහලා තියෙනවා අර කවුද අපේ සක්‍ර දේවේන්ද්‍රයා දවසක් ඇවිල්ලා බුදුරජාණන් වහන්සේගෙන් බණක් අහනකොට එදා මේ වෛජයන්ති ප්‍රාසාදයේ තට්ටු මේ 1000ක් තියෙනවා 1000ෙම එයාට ඉන්නවා 16 ලක්ෂයක් අංගනාවෝ දිව්‍ය අප්සරාවෝ ඉන්නවා. ඉතින් ඒගොල්ලෝ ගැන මොකක් හරි 100කින් ඉඳලා බණ හරියට ඇහිලා නැහැ. බුදුරජාණන් වහන්සේ මේ තණ්හාව ප්‍රහාණය කරන්නේ කොහොමද කියන දේශනාවක් කරන්නේ. දැන් මුගලන් හාමුදුරුවෝ දකිනවා මේක මේ සක්‍රය අහගෙන හිටියේ නැහැ. සක්‍රය හිටියේ වෙන 100කින්. ඊට පස්සේ මේ සක්‍රය හොඳයි භාග්‍යතුන් වහන්සේ කියලා ඉවරලා එතනින් චුත වෙලා ඔන්න වෛජන්ති ප්‍රාසාදේ ගාව මතුණා. මතුවලා දැන් අර 100න් ඉන්නේ වෙන 100කින් ඉන්නේ ධර්මයේ මෙනෙහි කරෙත් නැහැ ධර්මයේ තේරුණෙත් නැහැ. මුගලන් හාමුදුරුවෝත් ඒ එක්කම එතනින් මේ අකුලපු කතක් දිගහරනවා වගේ කෙලින්ම සක්‍ර භවනේ මේ වෛජන්ති ප්‍රාසාදේ ගාවින් මතුවෙලා මේ සක්‍රයගෙන් ප්‍රශ්නයක් අහනවා ඔබට වැටහුණාද භාග්‍යතුන් වහන්සේ තණ්හාව ප්‍රහාණය කිරීම ගැන කරපු දේශනාවක. ඒක ඇහෙන්නේ. දෙවෙනි පාරත් ඇහුවාම ඇහෙන්නේ. තුන්වෙනි පාර මොකද කරන්නේ? අහන්නේ. මහ පුට ඇඟිල්ලෙන් වාජන්ති ප්‍රාසාදේ හොල්ලනවා. මහ පුට ඇඟිල්ලෙන් තට්ටු 1000ක් තියෙන වහල 1000ක් තියෙන දිව්‍ය අප්සරාව 16 ලක්ෂයක් ඉන්න වාජන්ති ප්‍රාසාදේ මහ පුට ඇඟිල්ලෙන් හොලවනවා. අන්න ඒ වගේ මේ ගතියක් තිබිලා තියෙනවා. තේරෙනවද? එතකොට දැන් මුගලන් හාමුදුරුවෝ කතා කරන එක නේ අහුන්නේ නැත්තේ. අර අප්සරාව 16000ක් බෙරිහන් දෙනවා අරක හෙල්ලෙනකොට මේකට මේන දේ හිතා ගන්න බැරුව. නිකම් භූමි කම්පාවක් වගේ. එතකොට මේ 16000ක් කෑ ගහන සද්දෙට තමයි පියවිසියට එන්නේ. තේරෙනවද? ඒ වගේ සක්‍ර දෙවෙන්දයාව කම්පණයටපත් කරලා තමයි ආය මනුස්ස ලෝකෙට වඩින්නේ. නේද? ඒ වගේ අර ගති තියෙනවා. ඒවා චරිත. මේ දැන් නිසලගේ තියෙනවා තාත්තගේ තියෙනවා මගේ තියෙන්න පුළුවන්. යොහාන් මල්ලිගේ තියෙන්න පුළුවන්. ඒ ගති ඒ විදිහට තියෙනවා. නමුත් ඒ සම්මුති ලෝකේ අපි ගොඩාක් කාලයක් ඇසුරු කරලා තියෙන විදිහට ඒ ගති එන්න පුළුවන්. ඒකට වාසනාවක්වත් ඒක සම්මා සම්බුදු කෙනෙක්ගේ විතරයි ඒවා ඉතිරි නැතුවම හැම
අරූපී ධර්ම යන පරමාර්ථ ජාතක ධර්ම ඉතුරු නැතුවම නිරුද්ධ වෙලා යනවා, නැතිම වෙලා යනවා. එතකොට මේ එතනදි මම කියන්න ගත්තේ දැන් බුදු කෙනෙක් දේශනා කරපු හැම බණ පදයකම, හැම වචනයකම, හැම ගාථාවකම, හැම සූත්‍රයකම බුදුරජාණන් වහන්සේ විග්‍රහ කරලා තියෙන්නේ ඒක බුදු බලය. ඒක ආයේ හිතාගන්න බෑ. බුදුරජාණන් වහන්සේ සකස් කරන කිව්වනම් ඒකේ සකස් කිරීම අතක් හා වචරයයි, කිසිම ලූප් හෝල් එකක් නැහැ. කිසි කෙනෙකුට ඒක එහෙම නෙමෙයි කියලා මේ වෙන විග්‍රහයක් දෙන්න බෑ. අපි ඒක හරියට විග්‍රහ කරගන්න නැති තාක්කල් අපිට වැටහෙන්නේ නැහැ ඒක. ඉතින් මෙහා උපක්ලේශ වලට අහු වෙලා ධම්මමච්චරියෙන් වෙන දෙයක් ඕන කෙනෙකුට කියන්න පුළුවන්. ඒක බුදු කෙනා පෙන්නපු සම්මා සම්බුදුරජාණන් වහන්සේ පෙන්නපු දෙයම වෙන්නේ නැහැ. අපි හිතලු කිව්වයි කියලා. ඒක අනිවාර්යෙන්ම පරියත්තියට ප්‍රතිපත්තියට දාලා බලන්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙන. කියන්නේ වික්තයි, විශාරදයි, පණ්ඩිතයි. මම ආචාර්යවරයාගෙන් අහගත්තා කිව්වත් පිළිගන්න එපා කියන. මම බුදුරජාණන් වහන්සේගෙන්ම අහගත්තයි කිව්වත් පිළිගන්න එපා කියන. මට මේ ඥාන වලින් පහළ වෙලා කිව්වයි කිව්වත් පිළිගන්න එපා කියන. එහෙම වෙනවා කියලා උන්වහන්සේ අද නෙමෙයි එදා දැකලා කියලා තියෙනවා මේ විදිහට. අද එහෙම දේවල් වෙනවා. එතකොට මේ දැන් ජාතන් රූපං ස්වභාවේන ශුඤ්ඤං කියනකොට පරාර්ථ ජාතක ධර්ම පැහැදිලිවම පේනවා පටිච්චසමුප්පාදයේ තුලින් හටගන්නා වූ පංච උපාදානස්කන්ධය පෙන්වන්නේ. එහෙනම් ජාතන් කියනකොට නියෝජනය වෙනවා සමුදය ධර්ම. එහෙනම් සමුදයන්නේ මොකද්ද? දුක. එතකොට අතන තියෙනවා ස්වභාවඥාන් කියන තැන දෙපැත්තක්ම තියෙනවා. ඒ කියන්නේ එතන දෙකේම ශුන්්‍යතාවයේ තුල තියෙනවා. එතන මේ මාර්ගයත් ශුන්්‍යතාවයේ තුල තියෙනවා නිරෝධය. හරිද? ස්වභාවය කියන මාර්ගයත් කැටි වෙලා තියෙනවා, නිරෝධයත් කැටි වෙලා තියෙනවා. හැබැයි අපිට ශුන්්‍යතාවයේ කියන தත්ත්වයට ස්වභාවම ශුන්‍යයි කියනකොට එතන නිරුද්ධ වෙන්නම ආපු එකක්. කර්ම විපාකයක් කියන එක. මේ පච්චුප්පන්න ස්පර්ශය වෙන්නෙම අපි දන්නවා අපිට ද්විපංච විඥාන කියලා තියෙනවා. අපිට ඇහැට දෙකයි, කනට දෙකයි, නාසයට දෙකයි, දිවට දෙකයි, ශරීරයට දෙකයි. ওই විදිහට එන්නේ උපේක්ෂා සහගත කුසල විපාක චක්කු විඥානයක් හරි උපේක්ෂා සහගත අකුසල විපාක චක්කු විඥානයක් හරි. ඔය වගේ නාසයට දෙකයි, කනට දෙකයි, ඔය වගේ දෙවරක් පහ 10ක් විපාක විඥාන 10ක් එන්නේ. හරිද? ඒක තමයි දිත්තේ දිත්ත මත්තන් වෙන්න තියෙන්නේ මේ නිරෝධයක් එන්නේ. සමුදය කොටස කවදාරි ඇහැට සැප විපාකයක් දෙන්නා නම්, දුක් විපාකයක් දෙන රූපයක් පෙවුනා නම් ඒකට අදාළ කර්ම කොටස කවදාරි කරලා උපපජ්ජ හරි අපරාපරිය හරි විදියට එහෙම නැත්නම් දිත්ත ධම්ම හරි ඊයේ කරපු දෙයක් හරි වෙන්න පුළුවන්. හරිද? ඒ කරපු දේ විපාක කොටසෙන් නිරුද්ධ වෙලා යන්න. ඒ කියන්නේ අපිට ඇවිල්ලා ඉන්න නෙමෙයි ගෙවිලා යන්න එන්නේ. ගෙවිලා යන්න එන එකේ නිරුද්ධ වෙන එක දකින්න නැතුව අපි ඒක ආයේ මනදම් වලට බාර දීලා ආයේ සංකාර හදාගන්න වැරද්ද තමයි අපි කරන්නේ. රහතන් වහන්සේ එහෙම ආයේ මනදම් වලට බාර දෙන්නේ නැහැ. ගෙවිලා යන එක විදියටම Nirodha තුලම දකිනවා. එච්චරයි වෙන්නේ. දැක්මක් තියෙන්නේ. ඒකයි විද්‍යාසහගතව. අපි අවිද්‍යාසහගතව අපි අර වෙන දේ දකින්නේ. ඉන්නෙම අවිද්‍යාවේ සංඥා විපල්යාසයේ ඉන්නේ. අපිට පේනවා, අපි දකිනවා මේ අපිත් ඉන්නවා, තියෙනවා, රූපත් තියෙනවා. නමුත් රූප පේන ස්වභාවය පරණ කර්මයක්. මේක ඇවිල්ලා කර්ම විපාක මට්ටමක්. මේදින කර්ම පෙනෙන ස්වභාවයම කර්ම විපාක. පේන ස්වභාවයම මොකද ඇහැ හොඳට නැත්තම් ඔය සෙල්ලම් කතන්දර රූප බලන ඒවා අඩු වැඩි අම්මා තාත්තා අඳුරගන්න ඒවා මල්ගස් මේ අඹදමන ආරං කොස් දෙල් පොල් අඳුරගන්න කතන්දර මොකුත් නැහැ ඇහැ පේන්නේ නැත්තම්. එතකොට ඇහැ පෙනීම කියන මූල සමුදය පැත්තේ තිබෙනා වූ කර්ම ප්‍රත්‍යයෙන් ඇහැ පෙනීමට දායක වෙන දේ එහෙනම් ඇහැ පොට්ට කරලා නැහැ හොඳ හේතුක කර්මයක් විපාක දීලා මෙයාට. එතකොට ඇහැ නිරෝගීව තැබීම සමුදය ධර්මයක්. එතකොට ඒක කර්ම ප්‍රත්‍යයෙන් කර්මානුරූපව ආවේ. ඉතින් දැන් ආහාර ප්‍රත්‍යයෙන් මේ ඇහැට බෙහෙත් දීලා එතකොට කණ්ඩ දීලා මේ ඇහැ පණ ඇතුව තියන් ඉන්නවා. අන්නේ හේතු ටිකක් ඉඳ තමයි ආලෝකයේ තියෙනවා බාහිර මේ රූපයක් පච්චුප්පන්නේ යෙදුනහම පච්චුප්පන්න විඥානයක් හට ගන්නවා. එතකොට හැබැයි බුදුරජාණන් වහන්සේ කියනවා ජාතන් රූපං යම් රූපයක් මේ සමුදය වුණා නම් ජාතන් කියලා කියන්නේ සමුදය වුණා නම් පච්චුප්පන්න යෙදීමක් තුල හේතු ලං කරලා දීලා අර උදාහරණෙම ගන්න. ඒ කියන්නේ දැන් කලින් නොතෙබිච්ච දුමක් දැන් කලින් දුමක් නැහැ. නමුත් අපි දුමට අවශ්‍ය දර කෝටුයි ගින්දරයි ඒ අදාළ වාතයයි තියෙනවා නම් කලින් නොතෙබිච්ච දුමක් දැන් අවුට්පුට් එක කලින් තිබිච්චම නැති එකක්. හේතු ටිකත් වෙනමම දෙයක්. ඒ කියන්නේ අපිට හම්බෙන ප්‍රතිඵලයේ වෙනමම අවුට්පුට් එකක්. හේතු ඵලයට අදාළම නැති වෙනමම විකාර ස්වරූපයක්. ඒ කියන්නේ මේ ධර්මතා ධාතු වෙනම විකාර ප්‍රතිඵල ඇති කරන්නේ.
තියෙන එකක් නෙමෙයි, තිබුණ එකකුත් නෙමෙයි. හේතු වලින් හටගන්නා ඵලය හේතුවට අයිති නෑ. වෙනමම ඵලයක් එන්නේ. හැබැයි ඒ ඵලය ඊළඟ ඵලයට හේතුවක් වෙනවා. ඒක හේතුඵල ධර්මතාවයක් යනවා කියලා කියන්නේ. ඒ කියන්නේ අර ඉටිපන්දම් පොලිමක් තියෙනවා. වම් අත පැත්තේ තියෙන ඉටිපන්දම දකුණු අත පැත්තේ තියෙන ඉටිපන්දම පත්තු කරලා වම් අතේ එක නිවනවා. හැමතිස්සෙම දකුණේ තියෙන එක පත්තු කරලා තමයි වම එක නිවන්නේ. ඉතින් අපි පත්තු කරන්නේ නැතුව නිවා ගත්තා නම් දැල්ල කොහෙටද ගියේ ඉටිපන්දමේ ගින්දර කොහෙටද ගියේ කියලා අපිට හොයාගන්න වෙන්නේ නැහැ. ඒ හේතුව ඊළඟ ප්‍රතිඵලය සඳහා ලං කරලා නැහැ. ඒතර අපේ භව ඊළඟ ප්‍රතිසන්දි චුතිසිතය ප්‍රතිසන්දියක් කරා ගෙනියන්නේත් ওই විදිහට. අපි ඉස්සල්ලාම දැක්ම. ඒ කියන්නේ අපිට කරන්න දෙයක් කියලා තියෙන්නේ දැක්මට පස්සේ. අපි මෙන්න මේ අවිද්‍යාව සහගතව සිද්ධ වෙන මෝඩකම, බොරුව, අඥානකම, දුක්ඛේ අඥානං කියලා කියන්නේ මේ හැදෙනොත් හැදෙන්නේ පටිච්ච සමුප්පන්නව අවසාන ප්‍රතිඵලයේ පටිච්චසමුපාදයෙන් සංකිට්ඨේන පංච උපාදානස්කන්ධ දුක්ඛ. උපාදාන පත්‍ය බහෝ භව පත්‍ය ජාති. ගතමංච භික්කවේ ජාති, ජාති සංජාති ඔක්칸ති අබිනිබ්බන්ති කන්දානම් පාතු භාවෝ. ආයතනනම් පටිලාභෝ. එහෙනම් උපදිනවා කියලා උපදිනවා නම් උපදින්නේ මොකද්ද? පංච උපාදානස්කන්ධය. එහෙනම් ලැබෙනවා නම් ලැබෙනවා කියලා ලැබෙන්නේ මොකද්ද? ආයතන. එතකොට ආයතනයක් ස්පර්ශ සිද්ධ වෙලා ආයතනයක් හැදෙන අවස්ථාවේදී තමයි අපිට අපි ඉන්නවා කියලා දැනෙන්න ඕනේ. විඥානයක් හිතක් තියෙන වෙලාවේ නැතුව අපි ඉන්නවා කියලා ගන්න බෑනේ සංකල්පීමේ වශයෙන් හරි. බුදුරජාණන් වහන්සේ කියනවා ජාතන් රූපං ස්වභාවේන ශුඤ්ඤං. එහෙනම් මේ රූපයක් සමුදය වෙනවා නම් ඒක එන්නෙම නිරෝධ වෙන්න. ස්වභාවයෙන්ම ශුඤ්ඤ වෙන්නේ. ස්වභාවේන ශුඤ්ඤං. හැබැයි දැන් නිසල අහපු ප්‍රශ්නෙට මට එච්චර විස්තර කරන්න උනේ මේක තාමත් ගැඹුරට ගියේ නෑ. නමුත් මෙතනදි මං පෙන්නන්නම් ස්වභාවේන කියන එක තුලදී නිරුක්තිය බුදුරජාණන් වහන්සේ ආකාර තුනකට පෙන්නනවා. හරිද? ස්වභාවය කියන එක ආකාර තුනකින් පෙන්නනවා. ස්වයන් භාවෝ, සතෝ භාවෝ, සකෝ භාවෝ කියලා. ඒ කියන්නේ ස්වභාවය කියන එක බුදුරජාණන් වහන්සේ අවස්ථා තුනකට නිරුක්ති බෙදලා පෙන්නනවා. කොහොමද ඒකේ හරිමාර්ථය? ස්වයන් භාවය, සතෝ භාවය, සකෝ භාවය. ස්වයන් භාවය කියලා කියන්නේ මොකද්ද? රූපය තමා විසින්ම තමාව උපද්දවා ගත්තා. ඒක නයිදං අත්ත කතම් බිම්බන් නයිදං පරකතං අකං. අන්නේ ඒ හේතුඵල න්‍යායම ධර්මයේ දැම්මට පස්සේ තමා විසින්ම මේක රූපය ඇති කරගත්තා කියන එකෙන් ශුන්‍යයි. ඔන්න බලන්න. ජාතන් රූපං ස්වභාවේන ශුන්‍යං කියනකොට කොහොමද ශුන්‍ය වෙන්නේ කියලා තව ආකාර තුනකට දෙයන්නාසේ බෙදලා විවරණය කරලා පෙන්නනවා. ජාතන් රූපං ස්වභාවේන කියනකොට ස්වයන් භාවයෙන් ශුන්‍යයි. තමා විසින්ම මේක උපදවා ගත්තා රූපය කියන එක ශුන්‍යයි. මොකද හේතු නිසා හටගත්තේ. එතකොට ඊළඟට තියෙනවා සතෝ භාවෝ. සතෝ කියන එක තමයි ඔය සතෝ කියලා කෙරලා තියෙන්නේ. ඒකට සන් කියන එක ඔය තියෙන්නේ මේ ආත්මීය භාවය කියන එක අත්ත් ලක්ෂණය කියන එක. ඒ කියන්නේ කලිනුත් මේ විඥානයක් එක දිගට ආවා, කලිනුත් රූපයක් ආවා. ඒ රූපෙම තමයි පොඩි කාලේ ඉඳලා තියෙන්නේ. ඊට පස්සේ මැරිලා යන්නෙත් මගේ හිත තව තැනකට යනවා, රත්ෙන් අත්තට වහන කුරුල්ලා වගේ කියලා ආත්මීය සංකල්පයකින් මේක ශුන්‍යයි. ස්වයන් භාවයෙන්ුත් ශුන්‍යයි. තමා විසින්ම මේක හට ගන්නවා කියන එක රූපය ශුන්‍යයි. රූපය ආත්මීය භාවයකින් ආවා, දැනුත් ඉන්නවා මගේ රූපය, මේ රූපය තුල මම ඉන්නවා කියන දෙසතක් අර සක්කාය දිට්ඨියට අවශ්‍ය වෙන 20 ආකාර සක්කාය දිට්ඨියම මෙතන කතා වෙනවා. ඒ කියන්නේ මම මේ පද හතර තුල මුළු ධර්මස්කන්ධයම උන්වහන්සේ කැටි කරන්න තරම් හිතා ගන්න බැරි බුද්ධ ඥානයක් බලයක් තියෙනවා. වචනයක පවා. එතකොට දැන් හිතන්නකෝ රූපය තුල මම ඉන්නවා. මම තුල රූපය තියෙනවා. මම රූපෙන් හැදිලා රූපේ මගෙන් හැදිලා. වේදනාව තුල මම ඉන්නවා. මම තුල වේදනාව තියෙනවා. මම වේදනාවෙන් හැදිලා වේදනාව මගෙන් හැදිලා. ඔන්න 20 ආකාරයකට අපි ගන්නනේ සක්කාය දිට්ඨිය. මේ කියන පද හතර හරියට අවබෝධ කරා නම් තේරුම් ගත්තා නම් 20 ආකාර සක්කාය දිට්ඨිය කුඩු වෙනවා. ඒ කියන්නේ කෙනා එතනම සෝතාපන්න වෙනවා. ඒ කියන්නේ මේ පද හතර තුර බුදුරජාණන් වහන්සේ බුද්ධ ශක්තිය, ධම්ම ශක්තිය, ඒ සංඝයා වහන්සේලා බිහි කරන සෝවිසි අසංඛ්‍යාත සත්‍යෝ බිහි කරන ඒ ශක්තිය ගබඩා කරලා තියෙනවා. නමුත් ඒක තේරුම් ගන්න බැරි කම හින්දා වැහිලා තියෙනවා. පැහැදිලි නේද? කියන්නේ සෝතාපන්න වෙන්න පුළුවන් මේ පද හතර විවරණය කරගත්තා නම්. මේක හරියට විවරණය කරගත්තොත් එහෙම මේ මුළු ලෝක සම්මතයේ ලෝකේ තියෙන හැමදේම රාගයක් මොකටද, දේශයක් මොකටද, මේ ධර්මතාවනේ තියෙන්නේ, මේක ශුන්‍ය වෙලාම ඉන්නේ. මේ ඇවිල්ලා භූත පෙන්නලා යන එකකට මොකටද අපි අහුවෙන්නේ? තවත් මේකේ ආදීනව කොච්චරද කියලා තේරුම් ගත්තට පස්සේ සකදාගාමී වෙනවා. තේරෙනවද? ඊට පස්සේ මේ කාමරාග පටික දෙකම අතහැරලා මම අඩුම ගානේ මේ දැන් ලැබිච්ච පච්චුප්පන්න භවය
ආයේ ඉස්සරහට නව කර්ම සකස් නොකරන තැනටම මම පත් කරන්න නම් එහෙනම් මේ සංකත ලෝකයේ අතහැරලා මම එහෙනම් නිර්වාණයට කැමති වෙන්න ඕනේ කියලා ඒතං සන්තං ඒතං පනීතං යදිදං සබ්බ සංඛාර සන්තෝ තන්නක්කයෝ නිරෝධෝ නිබ්බානෝ කියලා අන්තිමට අනාගාමී කෙනෙක් මට්ටමටම හිතන්න පුරුදු වෙනවා නිවනට කැමැත්ත තණ්හාවෙන් තණ්හාව නසනවා. ඇයි ලෝකයට තණ්හාව නැති කියලා නිවනට තණ්හාව ඇති කරගන්නවා. අර විඥානය කියන්නේ වඳුරෙක් වගේ. විඥාණයට ඕනේ ආහාර. එකක් අතහැරලා තමයි එකක් අල්ලගන්නේ. එහෙනම් විඥානයේ එක්ක හටගන්නේ නැහැ නිකන් චිත්ත එක්ක චෛතසික වෙනවා. චෛතසික ස්වභාවයක් තමයි තණ්හාව කියන්නේ. තණ්හාව විසෙන් විස නසන්න පාවිච්චි කරනවා. සංසාරයට තියෙන අකමැත්ත හරවනවා නිවනට තියෙන කැමැත්තට. එහෙනම් මෙතනින් අනාගාමී වෙලා කෙනෙකුට රහත් භාවයට පවා යන්න පුළුවන් මේ පද හතරෙන්. එහෙනම් මම මේක මේ ගාතාවක් පද හතරක් විස්තර කරුවේ හැම ධර්ම ස්කන්ධයේ දින හැම පදයකම හැම ගාතාවකම හැම විග්‍රහයකම හැම සූත්‍රයකම බුදුරජාණන් වහන්සේගේ අරහත් භාවයේ දක්වාම කැටි වෙලා තියෙනවා. මොකද බුදුරජාණන් වහන්සේ සූත්‍ර දේශනා 82000ක් බුදුරජාණන් වහන්සේගේ ඒවා තියෙනවා ශ්‍රාවක භාෂිතයේ 2000ක් තියෙනවා. ආනන්ද හාමුදුරුවෝ පළවෙනි ධර්ම සංගායනාවේදී ප්‍රකාශ කරේ බුදුරජාණන් වහන්සේගෙන් අහගත්තු සූත්‍ර දේශනා 82000යි ශ්‍රාවකයන්ගෙන් ඔය සාරිපුත්ත කොට්ටිත හාමුදුරුවෝ සාරිපුත්ත මහරහතන් වහන්සේ වගේ අය පඤ්ඤා නිද්දේශ ප්‍රශ්න උත්තර වශයෙන් ඒවා විවරණය කරපු විභංග ප්‍රකරණය සත්තු ප්‍රකරණීය දේශනා සත්‍ය විභංගයේ වගේ දේශනා ගොඩාක් ඒ ශ්‍රාවකයෝ විග්‍රහ කරපුවා. එයින් කවදා හරි මේ ධර්මය වැහිලා ගියොත් එහෙම මෙන්න මේ දේවල් අනිවාර්යයෙන්ම නැංගුරුමක් වගේ ගහලා තියෙනවා. ප්‍රඥාවන්තයෙක් හොයාගෙන ආවොත් බුද්ධ පරියත්තියට බුද්ධ ප්‍රතිපත්තියට දාලා බැලුවට පස්සේ අනිත් සේරම මතවාද බැහැර කරන්න පුළුවන් ප්‍රඥාවක් එයා තුලින් මතුවෙනවා. ඒක බුද්ධ බලය. ඒක ධම්ම බලය. ඒක සංඝ බලයයි. මහරහතන් වහන්සේලාගේ සංඝ බලය එතන තියෙන්නේ. අන්න ඒ විදිහට නැංගුරම් ගහලා තිබ්බ එක. එතකොට කිසිම කෙනෙකුට මේ ත්‍රිපිටකය බැහැර කරන්නත් බෑ. දෙපිටකයක් තියෙනවා කියන්නත් බෑ. එක පිටකයක් නැහැ කියන්නත් බෑ. එක පිටකය දෙපිටකය කියලා නෙමෙයි ත්‍රිපිටකය කියලා තමයි එදා ඉඳලම අපි පරිශීලනය කරලා තියෙන්නේ. එතකොට මේ දැන් ජාතං රූපං ස්වභාවේන ශුඤ්ඤං කියනකොට ස්වභාවය බෙදුවා තුන් ආකාරයකට. ඒ කියන්නේ ස්වභාවය දකින්නවා කියලා කියන්නේ තුන් ආකාරයකට. ඒ කියන්නේ මේක ඇවිල්ලා අදිච්ච සමුප්පන්නව සිද්ධ වෙනවා. එහෙම නැත්නම් මේ තමා විසින්ම කරගන්නවා කියන එක ස්වයන් භාවයෙන්ම ශුන්‍යයි. තමා විසින්ම කරගන්නේ නැහැ. පටිච්ච සමුප්පන්නව සිද්ධ වෙන හින්දා මෙතන සතෝ භාවයක් නැහැ. ආත්ම ස්වභාවයෙන් මේක ආවේ නැහැ. පටිච්ච හේතුඵල පච්චුප්පන්න හේතු ප්‍රත්‍යංගෙන් පච්චුප්පන්න ඵල ඇති වුණා. චක්කුම් පටිච්ච රූපේජ උපජ්ජති චක්කු විඥාන. එච්චරයි. සෝතම් පටිච්ච සද්දේජ උපජ්ජති සෝත විඥාන. පච්චුප්පන්නේ වර්තමානවත් මොහොතවත් නෙමෙයි බුදුරජාණන් වහන්සේ කියන්නේ. පච්චුප්පන්න ධර්ම යෙදිච්ච අවස්ථාවේදී ඵල යෙදිච්ච අවස්ථාවේදී ඒ කියන්නේ හේතු ධර්ම යෙදිච්ච අවස්ථාවේදී ඵල ධර්ම හට ගන්නවා. ඒ ධර්ම අකාලිකයි. යෙදිච්ච අවස්ථාවේදී කාලයක් නැහැ. වර්තමානයක් අනාගතයක් නැහැ. යෙදිච්ච අවස්ථාව. හේතු ලං වෙච්ච අවස්ථාවේදී දැන් දුමට හේතු වෙන්නා වූ අනිත් කාරණා ලං වෙච්ච අවස්ථාවේදී අහුත්වා සම්බෝධි හුත්වා පටිවේදී. නොතිබිච්චම ඵලයක් හටගත්තා. ඒක ඉතින් නැතුවම නැති වුණා. එතකොට මේ කලින් තිබිලා නෙමෙයි දුම කොහෙවත් කලින් තිබිලා ගින්දර විසින් අරන් ආවෙත් නැහැ. එයා තනියම එයාම පාතුර්භූත වුණෙත් නැහැ. අදිච්ච සමුප්පන්න උන්නේ නැහැ. ඒ කියන්නේ අහසෙන් වැටුන්නේ නැහැ. ඊට පස්සේ ස්වයන් සමුප්පන්න සමුම්ම ඇති කරගත්තෙත් නැහැ. පටිච්ච සමුප්පන්නයි එහෙනම්. හේතු එකට සම්බන්ධ වීමේ යෙදීමේ ඇතිවෙච්ච උපලයක්. එහෙනම් බුදුරජාණන් වහන්සේ අර ස්වභාවය විස්තර කරනවා ස්වයන් භාවයෙන්ුත් ශුන්‍යයි. ආත්ම භාවයේ හේවත් සතෝ භාවයෙන්ුත් ශුන්‍යයි. හැබැයි මෙතන තියෙනවා ස්වයන් භාව සතෝ භාව සකෝ භාවය කියලා එකක්. ඔන්න ඔතනදි තමයි අර නිසලගේ ප්‍රශ්නෙට උත්තරේ හම්බෙන්නේ. සකෝ භාවය. මොකද්ද සකෝ භාවය කියලා කියන්නේ? සුවකීය ස්වභාවයෙන්. සුවකීය ස්වභාවය කියන එකේදී කොටස් දෙකක් තව පෙන්නනවා. තේනවා මේ බණපද හතර තුල චතුරාර්ය සත්‍ය තිබ්බා. ඒක සත්‍ය හතර බෙදාගෙන ගිහිලා මාර්ග සත්‍ය බෙදුවා ආයේ ආකාර තුනකට තේරෙන විදිහට ස්වයන් භාවයෙන් ශුන්‍යයි සතෝ භාවයෙන් ශුන්‍යයි. හැබැයි සකෝ භාවයෙන් ශුන්‍යයි කියන්නේ නැහැ සමුදය තුලදී. ඒ කියන්නේ හේතු ලං වෙන අවස්ථාවේදී අපිට ඇහැ කන හොඳට තියෙනවනම් මේ රූපය කාලා බීලා මේ ඇහි සසම්භාවික චක්කුව මස් ඇහැ කියන එක අදාළ චක්කු ඔපය භූමිය විපාක දීම පිණිස කර්මපතය හදන්න. ඒක තමයි අර උප්පහදිනෝ ධර්ම අනුපාද ධර්ම පරමාර්ථ ජාතක ධර්ම කියන තුනම මෙතනට මේ වචනත් ඕගලන්ට හුරු වෙනවා. ඒක තේරුම් ගන්නකොටත් හුරු වෙනවා. මේ ඔක්කොම අර අරූපී ධර්ම වැහිලා තියෙන ටික
මේ රූපයක් විද්‍යාමාන වෙන මාර්ගය. කියන්නේ තිරේ ඉස්සරහට ඇවිල්ලා රංගපානකොට රංගපාන ඒවා පේනවා. හැබැයි එතනින් තිරේ පිටිපස්සේ වෙච්ච කතන්දරේ දායකත්වය පේන්නේ නැහැ. දැක්කේ නෑ. ඒ තිරේ පිටිපස්සේ කතන්දරේ තමයි මෙතන විස්තර කරන්නේ. මෙයා ස්වයන් භාවයෙන් උපදලා ලැබුවේ නැහැ රූපේ. එහෙනම් ආත්මීය භාවයක් මෙයාට තිබුණෙත් නැහැ. අදිච්ච සමුප්පන්නත් නැහැ. ස්වයං භූත උනේත් නැහැ. ස්වයං ජාත උනේත් නැහැ. අහසෙන් පහත් උනේත් නැහැ. එහෙනම් මේ එක දිගට ආපු ආත්මීය රූපයකුත් නෙමෙයි. එක දිගට ආයේ අනේකකුත් නෙමෙයි. එහෙනම් පච්චුප්පන්න මොහොතේදී ස්වයං භාවේනුත් ශුන්‍යයි, සතෝ භාවේනුත් ශුන්‍යයි. ඒ ස්වභාවයේ එයා ස්වකීය භාවයෙන් ස්වයන් භාව, සතෝ භාව, සකෝ භාව, ස්වකීය භාවයෙන්. ඒ කියන්නේ පටවියේ තියෙනවා පටවි ගතියක්. කියන්නේ මහා භූත රූප කියලා අපිට ගන්න පුළුවන් නේ පටවිය ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රස ඕජා. අපි වර්ණ ගන්ධ රස ඕජා හැමෝම දන්නේ නැති හින්දා මහා භූත ටික විතරක් හරි ගමුකෝ. පටවිය ආපෝ තේජෝ වායෝ කියලා. මොකද පටවිය ආපෝ තේජෝ වායෝ අපිට ඇහැට පේන්නේ නැහැ. ඒක පේන්නේ ඒකේ වර්ණේ. තේරෙනවද? ඒක අපි දිවට තිබ්බොත් එහෙම රසයෙන් දැනෙන්නේ. ඒකට මහා භූත අපිට දැනෙන්නේ මහා භූතවලම ස්පර්ශ වුණා. මේ කියන්නේ කාය ස්පර්ශයේ තියෙන ආයත ඇඟිලි වල තියෙන පටවියනේ. අර පටවි ගතිය දැනෙන්නේ පටවි ධාතුවේම මේ පටවි ආපෝතේ මහා භූත මහා භවලම ටච් වුනහම තමයි අපිට ඒක දැනෙන්නේ කාය විඤ්ඤාතිය. ඒට එන්නේ නැහැ ඒක ඇහි ඇවිල්ලා වැදුනොත් එහෙට ආයෙ දැනෙන්නේ ඇහැ රිදෙනවා. කාය විඤ්ඤාතියමයි ආයෙ දැනෙන්නේ. ඒකට ඇහැ නිරෝගීව තියාගෙන ඉන්නවා කියනම ඇහැ පැත්තීමට සමුදය ධර්ම ටික හරියට තියෙනවා. ඊළඟ ලේ සඳහා. හැබැයි ඒ සමුදය ධර්ම එතනම නිරුද්ධ වෙනවා. ඒතකොට තව ගැඹුරට ගියාම රූපේ රුප්පණීය චිත්තෝපහාද භංග සිද්ධ වෙන හැටි චිත්ත වීති ඒක ඒකග්‍රහයක චිත්ත වීති සහ සමූහග්‍රහයක චිත්ත වීති ඔතන ඒ වගේ ගැඹුරට යන්න තියෙනවා. හැබැයි ඒ ගැඹුරටම යන්නේ නැතුව තේරෙනවද? යම් මට්ටමකට තේරුණාට පස්සේ මේකේ මාර්ගඵල ලබන්න පුළුවන්. මේක දැන් මාර්ගඵල කියනකොට කට්ටියට මැජික් වගේ තියෙන දේවල් නේ. මැජික් නෙමෙයි. මිනිස්සු මේ කෝටි ගණන් මාර්ගඵල ලැබලා තියෙනවා. සවැත් නුවර එතකොට විශාලා මහ නුවර ඒ බුද්ධ කාලේ කෝටි ගණන් මාර්ගඵල ලැබලා තියෙනවා. එතකොට දැන් අපිට ඉන්නේ කෝටි 2යි. ඒ කාලේ කෝටි 5යි කෝටි 18යි කොහොම සංඛ්‍යා තියෙන්නේ. බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයේ ලැබලා අවුරුදු 10ක් වගේ යනකොට තියෙන සංඛ්‍යා. එතකොට බුද්ධත්වයේ ලැබලා ඉතුරු කාලය යනකොට කී කෝටියක් මේ මාර්ගස්ත පලස්ත වෙන්නේ නැද්ද? අර කුරුසු ජනපදයේ කට්ටිය ලිඳ ළඟ සංගමයට කතා කරන්නේත් අනිච්ච දුක්ඛ අනාත්ත ගැන. ලෝයාද ඉන්නේ මොන සමාධියෙන්ද? කොච්චරට සමාධිය දිනුනද කියලා ලෝහන්නේ. ඒගොල්ලෝ නිකන් කතා කරන්නේ නිකන් ඕපදූප නෙමෙයි. අද අනිච්චද වැඩි වේ, අද දුක්ඛද වැඩි වේ, අද සතර සතිපට්ඨානෙ මොකද්ද වැඩි වේ, ආනාපාන දේවලු කතා වෙන්නේ නිකන් ලිඳ ළඟට ගියා. එතකොට ඒ කියන්නේ ඒ කාලේ සාමාන්‍ය ජන ව්‍යවහාරයේ ඕන තරම් මාර්ගස්ත පලස්තායේ හිටිය අත්ත ධම්ම නිරුක්ති පටිභාන වලින් ඔය කුජුත්තරාව උපහාලි ගෘහපති එතකොට චිත්ත ගෘහපති වගේ ගිහි අය හිටියා මේ අනාගාමි තත්ත්වේ ඉඳන්ම බණ කියපු සිවිලිසිඹියා ඥාන තියෙන අය ස්වාමීන් වහන්සේලා අතර හිටියා මහා පඬිත ධර්ම භාණ්ඩාගාරික ආනන්ද හාමුදුරුවෝ හිටියා මේ රහත් නොවි ආනන්ද ස්වාමීන් වහන්සේ මහරහතන් වහන්සේ කෙනෙක් නොවි සෝතාපන්න මට්ටමින් මහා ධර්මස්කන්ධයක් දරාගෙන සිවිලිසිඹියා ඥාන වලින් බණ කිව්වා ධර්ම විග්‍රහ කරා අන්‍ය තීර්ථකයන්ට පවා පින්නපාතේ වඩින වෙලාවල් වලට පින්නපාතේට වෙලා තියෙනවා නම් ගිහිල්ලා ධර්ම සාකච්ඡා කරලා ඇවිල්ලා තියෙන අවස්ථා තියෙනවා. සාරිපුත්ත හාමුදුරුවෝ ධර්ම සාකච්ඡා කරපු අවස්ථා තියෙනවා. එතකොට මේ සිවිලිසිඹියා ඥාන වලින් මේ විග්‍රහය කරලා තියෙනවා ඒ කාලේ. තේරෙනවද? එතකොට දැන් මේ එතකොට මට දැන් තේරෙන්නේ නැත්තේ මෙහෙම දෙයක් තියෙනවා. දැන් අය ඔය කියපු ටිකේ ඔය කියපු ධර්මස්කන්ධයයි ඔය ටික දැන් යම් කිසි කෙනෙක් අහගෙන ඉඳලා යම් අවබෝධයක් දරනවනේ. ඔව්. යම් කිසි දෙයක් දකිනවනේ දැන් ඔය අයියා කියපු ටිකෙන් උනත් තව දැන් මේ ධර්මය මෙච්චර කල් දැන් මම ටිකක් කල් ධර්මය අහලා තියෙනවා එක එක්කෙනාගෙන් ධර්මය මේ විදර්ශනා කරලා තියෙනවා. එහෙම කරලත් ඔය ධර්මය අහලත් දැන් මම හිතන්නේ දැන් අයියා ඔය විග්‍රහ කරනකොටත් ආශ්වාදයයි නිස්සරණයයි තමයි ඔතනත් විග්‍රහ වුණේ. ආදීනවේ වැඩි විග්‍රහ වුණේ නැහැ මං හිතන්නේ. නමුත් මම අහන්නේ එහෙම විග්‍රහයක් අහලත් යම් කිසි කෙනෙක්ට සම්මුතියේ ජීවත් වෙනකොට ස්ත්‍රීන් එක්ක ඉන්න කැමැත්ත රාගය ඇති වෙනවා නම් ආහාර පානත් එක්ක රාගය ඇති වෙනවා නම් ඊට පස්සේ මේ ඒ වගේ එහෙම දැඩි රාගයක් ඒ වගේ එහෙම ඕවා අහලත් බණ අහලත් ඒ වගේ ඒව පසුපස යන්න හිතෙනවා නම්
එතකොට මේ ඔව් මොකක්ද එතන තියෙන අඩුපාඩුව? එහෙම නැත්නම් ඒක එයාට මොකක් හරි අඩුවෙන් ඇහිලාද? නැත්නම් එයාට තව ඇහෙන්න දේවල් තියෙනවද? නැත්නම් එයා වෙන මොකක් හරි මොකක්ද සීන් එක එතන? ඔය ඒ මට්ටමට ගිය කෙනෙකුට වුණත් තේරෙනවද? ඒ කියන්නේ අපි තුමු මේ සෝතාපන්න මට්ටමටම හරි ඇවිල්ලා ඉන්න කෙනෙක් සකදාගාමි මට්ටමට හරි ඉන්නවා කියලා. සකදාගාමි නම් කාමරාග පටික තුනී වෙලා දෙන. අපි තුමු සෝතාපන්න මට්ටමට හරි ඊට මෙහා සද්ධානුසාරි ධම්මානුසාරි ඉන්නවා. එහෙම නැත්නම් පෘථග්ජනයි තාම බණ අහනවා කියලා හිතන්නකෝ. එතකොට ඔයා කියන විදිහට ඔය දැන් අහුවෙන ස්වභාවයනේ. ඒකේ මම මේ මෙතනට දැන් ඔය මේ සොයන් මේ මෙතන සොයන් භාවෝ සතෝ භාවෝ සකෝ භාවෝ කියන එකත් විස්තර කරාට පස්සේ ඔයාට යම් හේතුවක් උතනින් එළි වෙනවා. ඊට පස්සේ මම විග්‍රහ කරන්නම් දැන් මේ මට්ටමට දැනගෙනත් තේරෙනවද? ඒ හිතන වේගයෙන් සහ හිතන ඉක්මනින් ඒ කියන්නේ උග්ගටිතඤ්ඤ විපරිතඤ්ඤ අර දවාකුව ආස්වාද ආදීනව නිස්සරණ කියන සම්පූර්ණම පූර්ණ වීමෙන් තේරෙනවද? මේ ප්‍රඥාවේ ඒ අවබෝධයේ පූර්ණ වීමෙන් මේක කෙලවර නොවන්න හේතුව මම පෙන්නලා දෙන්නම්. හරිද? එතකොට දැන් සාමාන්‍යයෙන් අපි දැන් බුදුරජාණන් වහන්සේ කියලා නැහැ මුකුත් නැහැ කියලා. මුකුත් තියනවා කියලා කියලත් නැහැ. හරිද? හැබැයි බුදුරජාණන් වහන්සේ කියලා තියෙනවා පටිච්ච සමුප්පන්නව සිද්ධ වෙන ක්‍රියාවලියක් තුළදී විද්‍යාමාන වන ධර්මතා තමයි දේශනා කරලා තියෙන්නේ පරමාර්ථ ධර්ම විදියට. ඒකට හේතු සමුදය ධර්මයක් දේශනා කරලා තියෙනවා. ඒ නිරෝධ ධර්මයක් දේශනා කරලා තියෙනවා. මාර්ගයක් දේශනා කරලා තියෙනවා. හරිද? එතකොට ඒ මූල පටිච්ච සමුප්පාදය සහ අපිට මේ පච්චුප්පන්නව හැදෙන අවස්ථාවේදී බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙනවා මේ ජාතන් රූපං ස්වභාවේන ශුඤ්ඤං ජාතන් සංඥං ස්වභාවේන ශුඤ්ඤං කියලා ඔය වගේ පංච උපාදානස්කන්ධය ස්වභාවයෙන්ම ශුඤ්ඤයි කියලා. එතනදී මම දැන් කිව්වා ස්වභාවය ස්වයන් භාවේනුත් ශුඤ්ඤයි. එතකොට ඒකේ විග්‍රහය මම කරානේ තමා විසින්ම හටගන්නේ. ඊළඟ සතෝ භාවේනුත් ශුඤ්ඤයි. ආත්මීය ස්වභාවේනුත් ශුඤ්ඤයි. හැබැයි සකෝ භාවයෙන් හිස් කියන්නේ සකෝ භාවයෙන් හිස් කියන්නේ නැහැ කියලා කියන්නේ සමුදය තුලදී. ඔන්න බලන්න. සමුදය තුලදී නැහැ කිව්වොත් එහෙම අර කතන්දරේ එනවනේ. එහෙනම් කාටද පේන්නේ? ගැහුවොත් රිදෙන්නේ කාටද? කට්ටකින් යනොත් ඔළුව බිත්තියක හප්ප ගත්තොත් කැපුවොත් ලේ එන්නේ කාගේද? ඔය ප්‍රශ්න තියෙනවනේ. තේරෙනවද? එතකොට දැන් මේ සමුදය තුලදී නැහැ කියන්නේ ඒක ඇවිල්ලා පච්චුප්පන්න සමුදයටත් අදාළයි උප්පත්ති භවයට කර්ම භවයක් කියලා දෙකක් තියෙනවා. ඒ කියන්නේ මිනිස්සෙක්ගේ සම්මුති උප්පත්තියක් තියෙනවානේ. ඒ උප්පත්තියේදී අපිට මේ ඇහැ පරණ කර්මයක්නේ. විපාක මට්ටමෙන්මනේ ඇහැ හම්බෙන්නේ. මේ ඇහැ එන්නෙම අර විපාක ගෙවෙන්න මූලිකම සෝස් එක විදියට. මේ පැත්තෙන් අනිවාර්යෙන් කැප්චර් කරගන්න තියෙන්න ඕනේ ඇහැ. නැත්නම් රූප තිබ්බට වැඩක් නැහැ නේ විපාක දෙන්න. ඒකට විපාක දෙන්න නම් මේ පැත්තෙන් සෝස් එක තියෙන්න ඕනේ. අර පැත්තෙන් ප්‍රභවයේ තිබ්බට මේ පැත්තෙන් අපිට දෙන ඔබ්ජෙක්ට් එක තිබුණාට මේ පැත්තෙන් තියෙන්න ඕනේ මේන් කැප්චර් කරගන්න යුනිට් එක. කැමරාව වගේ. එතකොට හරිද? දැන් අර වෙනසක් තියෙනවානේ කැමරාව නලියන්නේ දඟලන්නේ මුකුත් නැහැ ෆොටෝ එක ගැහුවට. අපිට ඒකේ හැඟීමක් එනවා නලියනවා ඒ සිද්ධියම වුණාට. එතන තමයි ප්‍රශ්නේ තියෙන්නේ. එතන තමයි බුදුරජාණන් වහන්සේ පෙන්වලා තියෙන්නේ සමුදය තුලදී විද්‍යාමාන වෙන දෙයක් තියෙනවා. මොකක්ද සමුදය තුලදී වෙන්නේ? චක්කුංජ පටිච්ච රූපේච කියන සම්බන්ධතාවයේ හේතු ලං වුණාට පස්සේ උප්පද්දති චක්කු විඥානං කියන එක වළක්වන්න බෑනේ. ඒක ඇවිල්ලා විපාක විඥානයක්. හරිද? ඒකේ ඉෆෙක්ට් එක, ඒකේ කර්ම සමන්ගිත, ඒකේ කර්ම ශක්තිය අපි දැන් හදපු එකක් නෙමෙයි. දැන් රූපයක් බලලා ස්පර්ශ වෙලා චක්කු විඥානයක ස්පර්ශයේදී චක්කු විඥානයක් හටගන්න එක. ස්පර්ශයට සම්බන්ධ වෙන චක්කු විඥානයක් හටගන්න එක කලින් කරපු කර්මයක විපාකයක්. රූපයක් දැකලා ඒ කුසල විපාකයක් හෝ අකුසල විපාකයක්. අපිට පිය රූපං සාත රූපං මට්ටමේ යනවනම් ඒක ඇවිල්ලා ඉෂ්ඨකාන්ත අප්‍රිය අමනාප රූපයක් නම් ඒක අකුසල විපාකයක්. ඉෂ්ඨකාන්ත එකක් නම් කුසල විපාකයක්. හරිද? එතනදී සමුදය කොටසේදී ශුන්‍යයි කියන්නේ නෑ බුදුරජාණන්. සමුදය කොටසේදී සමුදය දකින්න කෙනාට ලෝකේ නැත කියන්නේ. නිරෝධය දකින්න කෙනාට ඇත කියන්නේ කියන්නේ ඔතනදී. හරිද? එතකොට මැද කියලා කියන්නේ ඔන්න ඔය සමුදය සිද්ධ වෙන අවස්ථාවේදී පටිච්ච සමුප්පන්නව හේතු ලං වෙන අවස්ථාවේදී අපිට දැනෙන දිට්ඨ සුත මුත විඤ්ඤාත ස්වභාවයක් තියෙනවා. හරිද? එතකොට ඒක දිත්තේ දිත්තමත්තන් එන්නේ. අන්න එතනයි අපි වරද්දගන්නේ. ඔන්න බලන්න දැන් අපිට සමුදය තුලදී දකින්න හම් වෙනවා නම් අපිට රූපයක්. ඔය රූපේ එන්නෙම නියුට්‍රල් කර්ම විඥානයක්. උපේක්ෂා සහගත කුසල විපාක චක්කු විඥානයක්. පැහැදිලිව බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙනවා ඕක අභිධර්මයේදී ද්විපංචර සිත් 89 ද්විපංච සර්ව සාධාරණ හැමෝටම ඇතිවන්නා වූ සිත් 10 ගැන.
එතකොට මේ සිද්ධාය තමයි ඇහැට දෙකයි කනට දෙකයි ඔය පංචේන්ද්‍රියට දෙක දෙක ඇවිල්ලා තියෙනවා. කුසල විපාක උපේක්ෂා සහගත චක්කු විඥානයක් හරි උපේක්ෂා සහගත අකුසල විපාක චක්කු විඥානයක් හරි එන්නේ. හැබැයි ඒක එන්නේ සමුදය කොටස ඉවර කරලා. සමුදය කොටස කවදා හරි කරලා. දැන් ඉන්නේ විපාක ගෙවෙන කොටස. ඔන්න ඔය ටික තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙන්නේ. කම්මා විපාකා වට්ටන්ති විපාකෝ කම්ම සම්භවෝ. කම්මා පුනබ්බවෝ හෝති ඒවන් ලෝකෝ පවත්තති. ඒ කියන්නේ දැන් මේ කර්ම විපාකයක් එන්නේ. කම්මා විපාකා වට්ටන්ති. මේ විපාක වට්ටයක් එන්නේ. හෙට රූපේ දකින්නවා කියන එක දැන් කරගත්තු දෙයක් නෙමෙයි. ඇහත් පරණ කර්මයක්. අර විපාකයේ සකස් වීමත් පරණ කර්මයක්. එතකොට ඒක එන්නේ ගෙවිලා යන්න. සමුදය කොටස ඉවර කරගෙන නිරෝධයට එන්නේ. ඒක නිව්ටන්. අපි මොකද කරන්නේ? කම්මා විපාකා වට්ටන්ති විපාකෝ කම්ම සම්භවෝ. විපාකය අපිට විපාකයේ විදිහට දකින්නේ නැහැ කියන්නේ අවිද්‍යාව. හරිද? දිත්තේ දිත්තමත්තන් ඉන්නේ. ඒක මනෝ සංචේතන වලට බාර දීලා චක්කු විඥානේ නිව්ටල් වෙන එක ඒ දැකීම් මාත්‍රයක්. ඒ කියන්නේ වර්ණ සටහනක් ඇහැට වැදිලා එතන ඇහි ඕපයත් ඒකටම වැය වෙනවා. වර්ණ සටහනක් චිත්තක්ෂණ 17 දී ඒක ඉවර වෙනවා. ඒ ගැඹුරට ගියාම ඒක තේරෙනවා සිද්ධ වෙන මෙකැනිසම් එක පවා. එතකොට මේ ඒ දෙක ඉවර වෙච්ච තැන අපි ඒක අර අපිට තියෙනවානේ මේ සංඥාව මිරිඟුවක් කියලා. බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙන සංඥාව මිරිඟුවක්. වේදනාව දිය බුබුලක්. එතකොට මේ රූපය පෙන පිටක්. එතකොට විඥානය මායාවක්. ඔන්න මොකද කරන්නේ? මිරිඟුව හදලා දෙන මායාකාරයා කවුද? අරකේ එන මිරිඟුව හරිද? කර්ම විපාකයක් විදියට එන මිරිඟුව මැජික් කාර්යය චක්කු විඥානය මොකද කරන්නේ? ප්‍රත්‍යසපේනවා නාම රූප පත්‍ය විඥාන කරන්න ආයේ මනෝ විඥාණයට. ඒක ගැඹුරු කාරණයක්. හැබැයි ওই සිද්ධ වෙන සිද්ධියේ රහතන් වහන්සේ ওই සිද්ධිය ඔක්කොම දන්න හින්දා ඒකේ නා නවත්තනව නෙමෙයි. අන්න එතන තමයි ඔයාගේ ප්‍රශ්නෙට උත්තරේ දෙන්නේ. ලෝකයේ ඔක්කොම දැනගෙන කොහොමද මේ ගෑනු අය අසුරු කරනකොට ඒකේ අහු වෙලා යන්නේ කැම වීම කනකොට ඒ රසට අහු වෙලා යන්නේ කියන එක අන්න ඒ මට්ටමට අන්න අර විද්‍යාව කියන ප්‍රඥා චෛතසිකයේ පිරීලා ප්‍රත්‍ය සකස් වෙලා තියුන් වෙලා ඇවිල්ලා නැහැ. ඒ කියන්නේ දැන් ගින්නක් දුමක් හටගන්න ගින්නක් හටගන්න තෙත තිබිලා බෑ. ඒක හොඳට රළලා රත් වෙලා පත්‍යන් වෙලා ජවලන උෂ්ණත්වයට ඕනේ. ඒ කියන්නේ ඊළඟ උෂ්ණතයක් තියෙනවා නම් ගින්නක් හටගන්න ඒ මට්ටමට එන්න ඕනේ. දැන් අපි හිතන උඩ තට්ටුවක හෝල් එකකට යන්න නම් පල්ලෙහා පඩි ටික නැගලා ඒම කියන කාර්යය එන්න ඕනේ. ඊළඟ උඩ තට්ටුවට ඒ වෙන එකට. පැහැදිලිද? ඒ කියන්නේ දැන් අපි යමක් දකින්න දන්නව නිකන් එකයි. ඒ මට්ටමට සුදුසු වෙලා නැහැ තාම. ඒක નિરાයාසයෙන් ආයාසයකින් දර්ශනා කරලා සිහිය වඩලා භාවනාවකින් තොරව දකින්න රිලිටි එකටම එන්න බවපත් වෙන්න නම් ඒ මට්ටමට ඒ කලකිරීමෙන් ඇත්ත ස්වභාවයෙන් දකින්න ඕනේ. කලකිරීමනේ ගහලා අයින් කරන කලකිරීම නෙමෙයි. හරිද? ඒක මේ වගේ අර උපමා වලින් කියන්නේ දැන් අර මාළු පාන් ගෙඩිය හදන විදිය මේ බේකරි ජනේලෙන් බැලුවට පස්සේ මේ මාළු පාන් ගෙඩිය කෙරේ කිරීම ඇති වෙලත් කනවනම් ඒක දැනගන්න වෙන්නේ. තේරෙනවද? හදන විදියයි ඒකේ ජරාවයි දැනගෙන කන්න වෙන්නේ. අර කුඩම්මා ගෙනනවා නම් රියල් අම්මා මැරිලා කුඩම්මව මොන විදියට කරත් කුඩම්මව කොටලා පෙව්වත් චුට්ටක් ඇත්තම්ම වෙන්නේ නැහනේ. අන්න ඒ වගේ රහතන් වහන්සේ දැනගත්තට පස්සේ රහතන් වහන්සේ වෙන්න කලින් ආර්ය භූමියේ ඉන්න කෙනෙක් සෝතාපන්න කෙනෙක් වෙන්න පුළුවන් ධම්මානුසාරී කෙනෙක් වෙන්න පුළුවන්. මේ සිද්ධිය දැනගත්තට පස්සේ මෙයා ලෝකේ ඇසුරු කරනවා. ඒ කියන්නේ අර කුඩම්මාව ගෙනාවට පස්සේ අම්මා මැරිලා කියලා දැන අර තාත්තා දෙන සෙල්ලම් බඩු සහ කුඩම්මත් එක්ක ඉන්න සිද්ධ වෙන හින්දා දැන් අපිට මේ ඇහැ එකපාරට පිහියෙන් එනලා මරා ගන්න බෑ. බෙල්ලක පාගෙන අපිට මරා ගන්න බෑ කෙලවරනේ. ඒක දැන ඇසුරු කරනකොට මොකද වෙන්නේ? අර අර ටික අර ස්වභාවයෙන් සම්පූර්ණම දිත්තේ දිත්තමත්තම් බවටම පත් වෙනවා. ප්‍රපංච සංඥාවල බලය අඩු වෙලා යනවා. මන ධම්ම වලට බාර දීලා එතනින් එහාට විතක්ක ਵਿਚාර කර ඉන්න එක එතනින් එහාට අතීත අනාගත වර්තමාන පටලගෙන මේ ධර්මයේ වරද්දගෙන හිතන එක සංඥා විපල්යාසයෙන් හිතන එක නවතිනවා. ඒක චිත්ත වීති වලිනුත් බුදුරජාණන් වහන්සේ පෙන්නලා තියෙනවා. ඊළඟට රූප ධර්මතාවල සුද්ධාෂ්ටකේ මේ අර රුප්පණය සන්තති ගණය ආරම්මන ගණය කෘත්‍ය ගණය සමූහ ගණය කියන ඝන හතර සිද්ධ වෙන වේගය හේතු ප්‍රත්‍ය වෙලා සිද්ධ වෙන වේගයට අපි අහු වෙනවා කියන එකත් අවිද්‍යාව. මේ පැත්තෙන් අරමුණු වේගයෙන් සිද්ධ වෙනවා, අර පැත්තෙන් රූපීය රුප්පණය සිද්ධ වෙනවා, මේ පැත්තෙන් කෘත්‍ය ගණය සිද්ධ වෙනවා, මේ පැත්තෙන් සමූහයක් තියෙන එකක් සමූහයක් එකතු වෙලා එක භාණ්ඩයක් විදිහට පෙන්නනවා අපිට. දී කුඩුයි අරවයි මේවයි තියෙන එක හුටුවක් විදිහට පෙන්නනවා.
තේරෙනවද? එතකොට මේ වැලි ගොඩක් අපිට පේනවා මේ වැලි කැටේ කැටේ තියෙන එක වැලි කැටේ කැටේ පේන්නේ නැහැ. වැලි කැටේ තව බිඳපුවාම තියෙන එක පේන්නේ නැහැ. වැලි ගොඩක් වගේ පේනවා. ওই ටික වැලි සිමෙන්ති එකතු කරලා ඉවරලා වතුර දාලා තව ටිකක් මේවා කරපුවාට පස්සේ මේ බ්ලොක් ගලක් විදිහට පේනවා. බ්ලොක් ගල් ටිකක් එකතු කරලා ආයෙ හැදුවට පස්සේ බිත්තියක් පේනවා. බිත්ති ටිකක් එකතු කරලා හැදුවට පස්සේ ගෙයක් පේන්නේ. ඒ කියන්නේ අපි කෙලින්ම රෆ් සංඥාව ගන්න. තේරෙනවද? අර ඒක සමූහ ගණයක් අපි දන්නේ නැහැ. ඒක ප්‍රඥාව නෑ. ඒක අවිද්‍යාව. සමූහ ගණයට අහුවීමත් අවිද්‍යාව. එතකොට ඔය මට්ටමට මේක ටියුන් කරලා අර ජ්වලන උත්සාහයට ගෙනාවට පස්සේ ගිනි ගන්නවා වගේ ඒ මට්ටමට රත් වෙන තාක්කත් ගින්න ඒ ඵලෙ එන්නේ නැහැ. අපි හේතුව ඒ මට්ටමට ලං කරන්න ඕනේ. හේතුව තමයි මොකද්ද? යෝනිසෝ මනසිකාරය සහ ප්‍රඥා චෛතසිකය. සිහිය. ඒක හිතේම ස්වභාවයක්. කියන්නේ අපිට අපිවම දකින්න පුළුවන් ස්වභාවයක් ඒක. ප්‍රඥා චෛතසිකයේ බුදුන් වහන්සේ මේ ටෙක්නික් එක පෙන්නලා තින්නේ. ඒක සිද්ධ වෙන එක ඒක ඒ මට්ටමට කලකිරෙන්න තමයි සූවිසි ප ဋ ාණය දක්වාම මේ එනර්ජි ෆෝස් එක කොහොමද ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ ට්‍රාන්ස්ලේට් වෙන්නේ එනර්ජි වලින් කොහොමද මෙතනට පුෂ් එකක් දෙන්නේ කියලා 24 ආකාරයකින් මේ දේ සිද්ධ වෙන හැටි පෙන්නලා තියෙනවා. ඒ කියන්නේ අඤ්ඤමඤ්ඤ වශයෙන් සහජාත වශයෙන් විගත වශයෙන් අවිගත වශයෙන් ඊළඟට අධිපති වශයෙන් හේතු වශයෙන් අන්න ඒ 24 ආකාරයකින් සිද්ධ වෙන තැනටම ගැඹුරට දේශනා කරලා තියෙනවා. එතකොට මේ දැන් අතනදී සමුදය තුලදී අපිට දැන් ඇහැක් නිරෝගීව තියෙනවා නම් ඒ හේවයි ආලෝකයේ තියෙනවා නම් ඔබ්ජෙක්ට් එකක් ඇවිල්ලා තියෙනවා නම් ඒක අවිඥානික හෝ සවිඥානික මොකක් හරි අපිට අනිවාර්යෙන් විඥානනයක් සිද්ධ වෙනවානේ විඥානාතීතිකෝ භික්ඛවේ විඥානන්ති උච්චති යමකින් යමක් විශේෂයෙන් ගොඩකින් යමක් හෝ වෙන් කරලා අඳුර ගන්නවා නම් දැන ගන්නවා නම් එතන අපි විඥානනයක් කියලා කියනවා විශේෂයෙන් ඥානය අට ගන්නවා එතකොට එතන මේ ඇති වෙනවා කියන එක අපිට අල්ලලා නවත්තන්න බෑ. ඒ කියන්නේ ස්පර්ශය කියන එක බුදුරජාණන් වහන්සේ ධර්මතාවක් විදිහට දේශනා කරලා තිනවා හැම ගහපු ගව දෙනා. උපමාව අහලා ඇතිනේ. එතකොට හැම ගහපු ගව දෙනට බෑ අර සිද්ධ වෙන්නා වූ අකරතැබ්බ වලින් බේරෙන්න. ඇහැ නිරෝගීව තියෙනවා නම් රූපය සිද්ධ වෙනවා නිදි නැති. එතකොට දැන් සමහර වෙලාවල් වලදී ඇහි ස්පර්ශය නැහැ කනේ ස්පර්ශය. කනේ ස්පර්ශය නැති වෙලාවල් සමහර වෙන ස්පර්ශයක්. ඒ කියන්නේ හැම අවස්ථාවකදීම එක විඥානය පහළ වෙන්නේ. අන්නේ සමුදය තුලදී තමයි ඔය රියැලිටි එකට අහු වෙන්නේ. හැබැයි ස්වභාවයෙන් ශුන්‍යං ඒකත්. බුදුරජාණන් වහන්සේ එතනදී ශුන්‍යයි කියන්නේ අර දෙක ශුන්‍යයි කියලා කෙලින්ම කියනවා. ස්වයන් භාවයයි සතෝ භාවයයි කියන ස්වභාව දෙකෙන්ම ශුන්‍යයි. හැබැයි සකෝ භාවය කියන ස්වකීය භාවයෙන් කියන්නේ ධාතු ගින්නෙන් අපිට ගින්නක් රස්නයක්මයි දැනෙන්නේ. වතුරෙන් මේ ද්‍රව ගතියක්මයි දැනෙන්නේ. ඒකේ ගතිය ශුන්‍ය වෙන්නේ නැහැ. අපිට ප්‍රතිඵලයක් දීලා තමයි යන්නේ. නමුත් ඒක අනිච්චයි. ඒ කියන්නේ දැන් හිතන්නකෝ ඔන්න දැන් තියෙනවා මොනවා හරි දෙයක් තියෙනවා. අපි හිතමුකෝ පුටුවක් තියෙනවා කියලා. ඒ පුටුවේ ඊළඟ චිත්තක්ෂණයේ ඊළඟ මේ රූප කලාප එනකොට ඒකම තියෙනවා වෙන්නේ නැහැ. වෙන එකක් එන්නේ. ඒකේ ඕජාවයි තේජෝ ධාතුවයි හින්දා වෙන රූප කලාපයක් ඇති කරලා යනවා. අතන තිබ්බ පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රස ඕජා කියන රේෂියෝ ටික වෙනස් වෙනවා. ඒකත් අනිච්චයි. එතන ප්‍රබල ගැඹුරු අනිච්චයක් තියෙන. ඒක නැති වෙලා වෙන එකක් එන එක විතරක් නෙමෙයි අනිච්චය. අලුතෙන් එන එක. අරකේ තිබ්බනම් පටවිය 100ට අපි හිතමු දල වශයෙන් 199ක්. මෙතන 199.0 ගාණක් වැඩි වෙලා තියෙන්නත් පුළුවන් අඩු වෙලා තියෙන්නත් පුළුවන්. ආපෝ හරි තේජෝ හරි වැඩි වෙලා. තේරෙනවද? වර්ණයේ ඒකට අනුව වෙනස් වෙන්න පුළුවන්. රසය ඒකට අනුව වෙනස් වෙන්න පුළුවන්. එතකොට ඒක කෙලින්ම අනිච්චයි. තිබ්බ එකක් නෙමෙයිනේ. ආයේ කණ්ඩ හරි දකින්න හරි හම්බෙන්නේ. තිබ්බ එක කොහොමත් උපාද වෙලා භංග වෙලා අහුත්වා සම්බෝධි හුත්වා පටිවේදි. එහෙම නැත්නම් අහුත්වා සම්බෝධි හුත්වා නභවිස්සති. තිබ්බ එක ආයේ තියෙන්නේ ඉතුරු නැතුවම නැති වෙලා වෙන එකක් මේක විගත ධර්මයක් වෙලා. අර මම කිව්වේ නිරුද්ධ වෙන ඒවාට විගත ධර්ම කියවනේ මේක විගත ධර්මයක් වෙලා. ඒ ප්‍රත්‍යයෙන් තව එකක් අවිගත වෙලා. ප ဋ ාණ ප්‍රකරණේ බුදුරජාණන් වහන්සේ විස්තර කරන්නේ ඔය ඒ වගේ නොතේරෙන සත්ගායනා විතරක් කරන්න කියපු ධර්මයක් නෙමෙයි. මේ මෙකනිසම් එක. පරමාර්ථ ජාතක ධර්ම වලින් කොහොමද ශක්තිය මෙතන උපකාර වෙන්නේ ඊළඟ රූප කලාපයක් ඇති වෙන්නේ ඊළඟ චිත්ත උපාදයක් වෙන මේ කලින් චිත්ත හේතුවේ භංගය නිරුද්ධ වීම හේතුවෙන් අලුත් චිත්තයක් කලින් ඵලය තව එකකට හේතුවක් වෙන්නේ කොහොමද ඒ හේතුව තව එකකට ඵලයක් වෙන්නේ කොහොමද මෙන්න මේ සූවිසි ප්‍රත්‍යයෙන් ඒක සිද්ධ වෙන එනර්ජි ෆෝස් එක සිද්ධ වෙන්නේ ඒක හිතේ රාජකාරිය මේක පටවියේ රාජකාරිය ඝන ගතිය ආපෝ වල රාජකාරිය තමයි ආලම්බන ගතිය ඇතුළට ප්‍රෙෂර් එක දෙන එක අලෝණ ගතිය ගලන ගතිය තේජෝ වල රාජකාරිය තමයි උණුසුම් සීතල ගතිය දවන තවන ගතිය ඕජාවේ රාජකාරිය තමයි දිරවන උරා ගන්න ඔය වයිටමින් වශයෙන් හරි වෙන ඔක්සිජන් වශයෙන් හරි මොනාවල හරි අපි තනකොළ කෑවත් පස් කෑවත්
එතකොට දැන් කිඹුලා මැටි කෑවත් ඌට එන්නේ මැටි නෙමෙයි කිඹුල් මස් එන්නේ. අපි තනකොළ ඕගනික් ෆුඩ් කෑවත් වෙන සතෙක්ගේ මාංශ කෑවත් අපිට ඒ සතාගේ කුකුල් මස් කී හරක් මස් කී ඇඟෙන් මතු වෙන්නේ මිනි මස් මතු වෙන්නේ. ඕජාවෙන් කරන්නේ හේතුව වෙනම දෙයක්. හදන ඵලය ගෙලින්ම වෙන ඵලයක්. වෙනම විකෘතියක් හදලා දෙනවා. ඒ කියන්නේ ඒව කතන්දර ඔක්කොම නොදන්නකම තමයි අවිද්‍යාව. මේ මෙකනිසම් එක පේන ටික අපි ගන්නවා විද්‍යාමාන වෙන එකට හවු වෙනවා. ඒ කියන්නේ ධර්මයට අහු වෙනවා අපි. ඒ ධර්මතාවය දන්නේ නැති හින්දා. ධර්මතාවයේ සංගවිච්ච දේවල් ගොඩක් තියෙනවා. තෙරේ පිටිපස්සේ ලොකු කතන්දරයක් තියෙනවා. ඒ කතන්දරේ පිටිපස්සේ ආදීනවේ ගැබ් වෙලා තියෙනවා. හැබැයි ධර්මතාවයේ පේන තැනදී ආස්වාදයක් තියෙනවා. ඒ කියන්නේ ඒ ආස්වාදයට අහු වෙන්නේ කොතනද? අන්න අර ස්වභාවේන ශුන්‍යං මේකේ එන්නෙම ශුන්‍ය වෙලා යන්න. විපාක වට්ටයක් කියන්නේ සමුදය කොටස ඉවරයි. නිරෝධය දකින්නේ. ඒක අවිද්‍යාව. අපි සන්තති ගණේ ආරම්භන ගණේ කෘත්‍ය ගණේ කියලා ප්‍රත්‍ය 24ක් වේගයෙන් මේකට සපෝට් එක දීලා ලොකු එනර්ජි එකක්. ඒ කියන්නේ මිලියනයක් හතුරෝ අපි තනියම මිලියනයක් හතුරෝ ඒ පැත්තේ ඉන්නවා අපිට ටුවක්කුව මෝරාගෙන. දැන් පුළුවන් දුන් එක සටන් කරන්න. දැන් දිව්වත් වෙඩි නොකා ඉන්න පුළුවන්ද බෑ. ස්පර්ශයෙන් බේරෙන්න බෑ. ඇයි? කර්ම ප්‍රත්‍ය තියෙනවා. සූවිසි ප්‍රත්‍ය තියෙනවා. ඒ කියන්නේ ඊට පස්සේ තියෙන අවිද්‍යාව තියෙනවා. තෘෂ්ණාව තියෙනවා. ඊට පස්සේ කාලා බීලා ආහාර ප්‍රත්‍ය තියෙනවා. නිබ්බත් ඉලක්කන ප්‍රත්‍ය තියෙනවා. ඊට පස්සේ තියෙනවා මේ ආශ්‍රව උපක්ලේශ වාසනා උපක්ලේශ ගති ඔය සේරම ඉතින් එක එනර්ජි ෆෝස් එකක් වෙලා එනකොට ඒකට කියනවා ඕග යෝග සංසාර සැඩපහර කාම සැඩපහර අවිද්‍යාව සැඩපහර අවිද්‍යාව ඕගය කාම ඕගය ඒ එක එක නම් වලින් බුදුරජාණන් වහන්සේ පෙන්වලා තියෙන මේ එනර්ජි ෆෝස් එක. එතකොට ඔය එනර්ජි ෆෝස් එකට අපිට කරන්න දෙයක් නැහැ. දකින්නයි තියෙන්නේ. දැක්ම මුලින්ම එන්න දෙන සම්මා දිට්ඨියට. ඒ කියන්නේ ප්‍රඥාවෙන් දැක්කනම් මෙන්න මේ සිද්ධ වෙන කාර්යය මහා ආදීනයක් තියෙනවා. මාව ඒ තැන්වල මම සක්විති රජවරු වෙලා ප්‍රාදේශීය රජවරු වෙලා අන්තපුර තියාගෙන කරණංග ගහ බඩ විනුංග ගහ හිටියා. එතන මම කරගන්න බැරුව නොහැකි වෙලා මැරිලා දැන් මාව එතන මරලා දැන් මනේ භවයන් වලදී මම මාවම මරලා දැම්මා. මගේ පංච උපාදානස්කන්ධේ මගේම බෙල්ල කපලා මරලා දැම්මා. මටම අතපය උස්ස ගන්න බැරුව මේ නලගණන් නටනකොට කාමරාගේ කැකෑරි මැරලා යන්න වුණා නාකි මිනිස්සෙක් වෙලා. එතකොට තිරිසන්නු වෙලා, බල්ලෝ බලල්ලු වෙලා, ඉහඳ පණුව වෙලා, එතකොට මේ අර මල පෙරේතයෝ වෙලා, කකුසි වලවල් වල ප්‍රේතය වෙලා හැම තියෙනවව තුච්චයි කියලා සම්මත හැම ජරා ආකාරයෙන්ම මාව එතන මරලා දැම්මනම් හම්බෙන්නෙත් එහෙම අනවරාග්‍ර සංසාරයක් ආයෙ ගියොත් උපාදිනව අනුපාද ධර්මත් එන්න තියෙන්නෙත් ඔය වගේම ආයෙ තැන් වල මරලා වට්ටලා ආයෙ වෙන එකක් අග්ගලා මේ කොලේ වහලා අල්ලගන්න එකක් නම් මම ඒකටත් තත්‍රාභි නන්දනි ඒ තැන ආසාවෙන් බැස ගන්නවා නම් එතන හම්බෙන අම්මත් එතන හම්බෙන තාත්තත් අලුත්මය කියලා දකින්න නැතුව ඒ අයත් ආයෙ පිළිගන්නවා නම් අර පරණ මැරිච්ච අම්මලා පරණ දාලාපු බින්දලා පරණ දාලාපු දරුව මතක නැත්තම් මොකද්ද පුබ්බේ නිවාසානුස්සති ඥානය දැන් නැත්තම් අපිට කර්මාවරණයකින් එක වැහිලා නම් ඒ ඔක්කොම මේකේ ස්වභාවය කර්ම ප්‍රත්‍යයෙන්. එතකොට ඒක අවිද්‍යාව ප්‍රත්‍යයෙන්, තණ්හාව ප්‍රත්‍යයෙන්, ආශ්‍රව උපක්ලේශ ප්‍රත්‍යයෙන්. ඒවා අප්‍රහීනකයි. අන්න ඒ ටික දකින්නයි කියන්නේ. බුදුරණන්සේ මුලින්ම කරන්න කලින් දකින්න කියන්නේ. ඇත්තටම කරන්න දෙයක් කියනවා නම් තණ්හාව අතහැරලා ඒ තණ්හාව නිවනට හරවන්න කියන එකයි උන්වහන්සේ කිව්වේ. විසෙන් විස නසන්න තණ්හාව පාවිච්චි කරන්න මේ නිස්සරණය පිණිස. සංගත ලෝකයේ ඉන්න නෙමෙයි, කාමයට නෙමෙයි කිව්වේ. කාමයට ගියොත් වෙන්නේ මෙන්න මේ වගේ ලොකු ආදීනමයක් මම දකින්නේ. ඒ නිරිසතා වෙලා පිච්චිච්ච වෙලාවේ පිච්චිච්ච හැටි දැනුණා නම් එතනම මැරෙද්දි ආයෙ එතනම ඉපදි කල්ප ගණන් පිච්චිච්ච හැටි දන්නවනම් ඊට පස්සේ අර කුකුල්ලු වෙලා බල්ලු වෙලා බලල්ලු වෙලා බිලි වෙච්ච ඒවා බිලි කපන් කාපු කැපුම් කාපු ඒවා දන්නවනම් දැන් තේනවනම් දැනෙනවනම් ප්‍රඥාවෙන් ඇරෙන්න දැන් අභිඥාවෙන් බලන්න බැරි හින්දා සමහරව අභිඥාවෙන් බලලා එහෙම යථාභූතයටපත් වෙනවා. ඉතින් පඤ්ඤා විමුක්ත කෙනෙකුට ප්‍රඥාවෙන් දැක්කට පස්සේ කර්මනානත්වයේ පේනවා මම උසයි තව කෙනෙක් මිටි. තව කෙනෙක් උසයි මම මිටි. තව කෙනෙක් ලස්සනයි කර්මනානත්වය. තව කෙනෙකුට උපදි සම්පති තියෙනවා මට නෑ. භවභෝග සම්පatti තියෙනවා මට නෑ. තව කෙනෙක් අඩු ආයසෙන් මැරෙනවා මං අඩ තව කෙනෙක් ටිකක් ඉන්නවා. කර්මනානත්වයට අනුව ආවිසනානත්වය රූපනාත්වය එතකොට එයාගේ ලැබීම් නානත්වය නොලැබීම් නානත්වය කර්ම විපාක නානත්වය ඔක්කොම වෙලෙන කර්මයේ කියයි අභිඥාවකින් ඕනේ. 이르දියක් ඕනේ. ප්‍රඥාවෙන් සද්ධා මූලික බුදු කෙනෙක් කිව්වනම් මේක පිළිගන්නව සිද්ධ වෙනවා කියලා ආය අමූලික සද්ධාවකට එනවා. මේ අමූලික නෙමෙයි ආකාරවතී සද්ධාවකට එනවා. ආය හොල්ලන්න බැරි සද්ධාවකට එනවා. අනේ සද්ධා ඉන්ද්‍රිය බල ධර්මයක් වෙනවා එතකොට. සද්ධා ඉන්ද්‍රිය බල ධර්මයක් කියලා තමයි ආයට වීරිය එන්නේ. මෙන්න මේ ආදීනව දැකලා
මේක ඒ මොහොත කවදා හරි නවත්තන මොහොත තව යන්නේ නැහැ උලකකා මේ මොහොත කරගන්නවා මේ භවය කරගන්නවා කියන ආදීනව දැකීමෙන් නිස්සාරණයට පළවෙනි ස්ටෙප් එක තියෙනවා යා. එතකොට ඒ මට්ටමට ටියුන් වෙන්න ඕනේ. ඒ මට්ටමට ප්‍රත්‍ය අනුග්‍රහය ලැබෙන්න ඕනේ. ඒ මට්ටමට තව වචනකින් පාරමිතා පිරෙනවා කියන්නේ ඒකට. එතකොට දැන් අපි පාරමිතා පිරিলা තමයි බල්ලෝ බලල්ලු නොවි අහේතුක දිහේතුක නෙවෙයි ත්‍රි හේතුක වෙලා තියෙන්නේ. දැන් වෙන වෙන වැඩ කර කර හිටියට අපි ආවේ මේ අනවරාග්‍ර සංසාරයේ එහෙම විශේෂී කල්ප ගණන් ඉඳලා මොනම හේතුවක් ඇවිල්ලාද කියලා හිතාගන්න බැරුව එන්නම බැරි තැන මනුස්ස ලෝකෙට තියා හිතාගන්නවත් බෑ. මේ කම්පෙයා කරන්න බෑ මේ කෝටි ලක්ෂයක් සක්වල ඉන්න දෙවි මිනිසුන්ට වඩා ප්‍රමාණයක් ඉන්නවා මේ එක වත්තක මේ සුද්ධ ජීවීන් විතරක්. එක පර්චස් පහක පර්චස් එකක දෙකක සුද්ධ ජීවීන් විතරක්. මේ හුස්ම ගද්දි දවසකට ඇතුළට එන සුද්ධ ජීවීන් විතරක් ඉන්නවා අනුරුද්ධ හාමුදුරුවෝ දැක්කා වගේ. වතුර වීදුරුවක ඉන්න සුද්ධ ජීවීන් මේ මිලියන 800ට වැඩිය. මේ මුළු ලෝක ජනකායටම වැඩිය. ඒතකොට ඒගොල්ලෝ සිල් රකින්නේ නැහැ. ඒ සුද්ධ ජීවීන්ට සිල් රකින්න බෑ. ඒතකොට කවුද කියන්නේ ප්‍රතිසන්දිසිත මේ හොඳ උප්පත්තියකට ති හේතුකයයි කියලා. තුතිසිතෙන් ඇවිල්ලා ප්‍රතිසන්දි ඒක ගැරන්ට් කරන්න තියා හිතන්නවත් බෑ. එහෙනම් අනිවාර්යයෙන්ම මේ මිනිස්සු වෙලා ත්‍රි හේතුකෝ ඉන්නවා කියන්නේ අනිවාර්යෙන් දෙවි බ්‍රහ්මයෝ අතර මිනිස්යන් අතර ඉඳලා ආපු අය. එතකොට ඒ අය අවිල්ලා තියෙන කාර්යය අමතක වෙලා මේ කාමයට ඕනකමට භව ගතියට රාගයට අහු වෙලා තියෙන මේකේ තියෙන අර ධාතු වල ධාතු ස්වභාවයන්ට අහු වෙලා. එතකොට ඒකට නේද අපි අහු වෙලා තියෙන්නේ. රූපයක් දකිනකොට වේදනාවක් දකිනකොට වේදනාවක් දැනෙනකොට මොකේටද අපි අහු වෙලා තියෙන්නේ? ධාතු වල ධාතු ගතියට. ඒ කියන්නේ පටවියේ තියෙනවා නම් තද ගතියක්. ඒක එයාගේ ගතිය. ඒක ඒ ධර්මතාවයට අයිති ධර්මයක්. එතකොට ඒ ධර්මයේ ධර්මතාවයක්. එයාට අයිති ගතියක්. පටවියේ තද ගතිය. ආපෝ වල ගලන එතකොට පොඩ්ඩක් එබෙන අලවන ඒ උකු ගතිය ඇලෙන ගතිය ඒකට අයිති ගතියක්. ආපෝ වල ස්වභාවය. තේජෝ වල උණුසුම් සීතල ගතිය. වායෝ වල පිම්බෙන හැකිලෙන ගතිය. ওই ගති වලට නේද අපි ආස කරනවා නම් රූපයකට ආස කරන්නේ අල්ලන්න ආස, විඳින්න ආස, ස්පර්ශ කරන්න ආස, හැපෙනකොට ආස. එතකොට තෘප්තිය ලබන්න ආස, කාමයේ හැසිරෙන්න ආස. ওই ගති ස්වභාවයන් අපිට විඥාන ධාතුවට දැනෙන විදියට නේද? ගති ධර්මතාවෝ ධර්මතා පවත්වනවා අපි ධර්මතාව වලට රැවටෙනවා. එතකොට ඒක රැවටෙන්නෙත් අපි ස්වභාවයෙන් මෙන්න මේ ශුන්්‍යතාවයක් නැති තැන. මේ ශුන්්‍යතාවයක් ඇති තැන මේ කියන්නේ මේ ස්වයන් භාවයෙන් මේගොල්ලෝ එනවා කියන එක ශුන්‍යයි. ඊට පස්සේ ආත්ම භාවයෙන් සතෝ භාවයෙන් එනවා කියන එකත් ශුන්‍යයි. එහෙනම් සකෝ භාවයෙන් ස්වකීය ස්වરૂපයෙන් අර ධර්මතාවල පටවි වල පටවි ගතිය තියෙනවා. ආපෝ වල ආපෝ ගතිය තියෙනවා. තේජෝ වල තේජෝ ගතිය තියෙනවා. වායෝ වල වායෝ ගතිය තියෙනවා. ඔන්න ඕකේ වෙනස්කම් වලට වෙරයිටිස් වලට ඕකේ විකෘතිතාවයන් වලට ඕකේ අඩු වැඩි ප්‍රතිශත ඒක තමයි අනිච්චතාවයටමයි අපි බලනකොට අනිච්චයි අනිච්චයි කිය ඒකේ අනිච්චතාවයටමයි කැමති වෙලා තින්නේ බලනකොට. ඒකේ ධර්මතාවයට කැමති වෙලා අපි ධර්මතාවය කියන්නේ ඒකේ ඩෙස්ටිනි එක. ඒකේ ඉරණම. ඒකේ ඉරණමටයි අපි කැමති වෙලා තින්නේ. දැන් ඒක එහෙම අනිච්ච උනේ නැත්තම් අපිට ගල් වෙලාම තියෙනවා නම් අතපය අපි කැමති නෑ. සොෆ්ට් වෙලාම තියෙනවා නම් දැන් පිරිමි කෙනෙකුට අදාළ කාමක කර්තව්‍ය කරගන්න එයා සොෆ්ට්ම ඉන්නවා නම් ඒක එයාගේ බෙලහීනතාවයක් කියලා කියනවා. ඒක දෘಢ වෙන්න ඕනේ. හරි කතාවෙන්ම කිව්වොත්. එතකොට සමහර තැන් තියෙනවා සොෆ්ට් වෙන්න ඕනේ. අපි සොෆ්ට් තැන් වලට කැමති. ඒ මොකද්ද වෙලා තින්නේ? පඨවි ආපෝ තේජෝ වායෝ වල ප්‍රතිශත වෙනස් වෙලා. වායෝ ධාතුව පොඩ්ඩක් වැඩි වෙලා පිම්බෙන ගතියක් ඇවිල්ලා. එතන ආපෝ ටිකක් ඇවිල්ලා සොෆ්ට් ගතියක් ඇවිල්ලා. එතන පඨවියත් පොඩ්ඩක් ඇවිල්ලා ඒක නිකම්ම පඩාගෙන වැටෙන්නේ නැතුව, දිය වෙලා යන්නේ නැතුව, විසිරීලා යන්නේ නැතුව දැන් ඇතුළට ඉනර් ප්‍රෙෂර් එක තමයි අපි කියන්නේ ආපෝ ධාතුව කියලා. අවුට් ප්‍රෙෂර් එක තමයි අපි වායෝ ධාතුව කියන්නේ. ඕවා සමබරව ධම්මට්ටිටි ධම්ම නියාමතා. ධර්ම නියාමතාවයට අනුව රූප නියාම ධර්මයේ යම් ශක්තියන්ගෙන් ඒ ඊළඟ පරිවර්තනයට ප්‍රත්‍ය සපයනවා නම් ඒ විදිහට තමයි ඒක අනිච්ච වෙලා ඊළඟ ප්‍රතිශත හැදෙන්නේ. එතකොට අනිච්ච වීම ශුන්්‍යතාවයකට තිබ්බ එකක් නැති වෙලා යන එකනොත් අනිච්චයි. ඊළඟට මේ තිබ්බ පටවියාපෝ තේජෝ සංයුක්තිය වෙනස් වෙන එකත් අනිච්චයි. පැහැදිලිද? ස්ථිරව තියෙන්නේ නැහැ. ඒක ඇවිල්ලා පර්මනන්ට් නැහැ. ඉම්පර්මනන්ට්. එතකොට මේ ඔන්න ඔතනදී සමුදය තුලදී අපිට තියෙනවනේ ඇහැ කනක් හැදිච්ච. එතකොට අපි හිතනවා නම් අපිට දැනෙනවා, අපි විඳිනවා, අපිට ඒ රස විඳීම දැනෙනවා කියලා ඒක දැනෙන එක සාධාරණයි. ඒක අසාධාරණ නැහැ. නමුත් එහෙම ගියොත් විශාල ආදීනමයක් අර මුල්ම ප්‍රශ්නෙට උත්තරේ ඇයි නිර්වාණයක් අවශ්‍ය? ආස්වාදයක් නැද්ද? ආස්වාදයක් තියෙනවා. ආස්වාදය පච්චුප්පන්නේදී මොකද ඇහැ කර්ම විපාකයක්, ඇහැ පරණ කර්මයක්. මේ විපාක මට්ටමක්. පේන ස්වභාවයෙන්ම විපාක මට්ටමක්. හැබැයි විපාක මට්ටම අපිට දැනෙනවා.
තේරෙනවද? මේ පැනවීම කොහොමද? මොකට සාපේක්ෂවද මේක රසයි මේක තිත්තයි කියලා දැම්මේ? මේක ලුණුයි මේක පැණි රසයි. ඇයි ලුණු රස විතරක්? ඇයි වෙන රසවල් තියෙන්න බැරිද? එතකොට ඇයි පැණි රස විතරක්? ඇයි වෙන රසවල් තියෙන්න බැරිද? ඒ ලැබිච්ච ප්‍රඥාත්තියට තත්‍රාභිනන්දනි ලැබිච්ච ඒ තැන අපි බැස ගන්න ගතියක් කාම ආශ්‍රවයක් අපි ගාව තියෙනවා. අවිජ්ජා ආශ්‍රවයක් අපි ගාව තියෙනවා. ditthi ආශ්‍රවයක් අපි ගාව තියෙනවා. එතකොට ඉන්නේ ආශ්‍රව වලින් මේක ඇදලා ගන්න ඇදලා දාන ඕක ඒ විදිහටම දැනෙන මම කියන සංකල්පෙටම මම කියන සක්කාය දිට්ඨියට විෂන් එකට මම නැහැ කියලා දැනගෙනත් මම හැදෙන අස්නිමානය කියන දේ හැදෙන ගතියෙන් තමයි ඒකේ ස්වභාවය මේකේ කාර්යය මේකේ ඩියුටි එක මේක නම් ඒක අපි කොහොමද රිජෙක්ට් කරන්නේ? බුදුරජාණන් වහන්සේ කියන රිජෙක්ට් කරන්න දෙයක් නැහැ දැන්. බුදු කෙනෙකුටවත් කරන්න දෙන්නේ දකින්න තියෙන්නේ මේකේ සිද්ධ වෙන්නේ මේ කාර්යය න ะ. දැකලා ඒ විදිහට පරිහරණය කරත් පරිහරණය නොකර හිටියත් ඒ දැකීම තුලින් අහුවෙන එකෙන් දෙන්න අඩු වෙලා අන්තිමට අහු නොවි ඉන්න තැනටම අර ජවලන උෂ්ණත්වයටපත් වෙන්න අදාළ හේතු ලං වෙලා රත් වෙලා අන්තිමට ගිනි ගන්න උෂ්ණත්වයටපත් වෙනවා. එහෙම වුණාට පස්සේ ඒකේ කාලයේ බුදුරජාණන් වහන්සේ කියන්නේ නතේ භවං අට්ටමං ආදියන්ති කෙනෙක් සෝතාපන්න වුණොත් නම් භව 8කට යන්නේ. ඒ කියන්නේ බ්‍රේක් එක ගැහුවා. වාහනේ කොච්චර වේගින් යනවත් බ්‍රේක් එක ගැහුවා. ගැහුවා නම් ගහපු තැනම නවතිනවා කියන්න බෑ. ගහපු තැනම නවතින අයත් ඉන්නවා. එහෙනම් ඉතින් හොඳ බ්‍රේක් සිස්ටම් එකක් හදාගෙන ඉන්න බෑ වාහනේ. ගහපු කෙනම නවතින්න නම්. ඒකට එහෙනම් එතන බණ අහපු ගමන්ම රහත් වෙන අය වෙන්න ඕනේ. ඉතින් එහෙම නැතුව ටිකක් දුර යනවා නම් ඒ යන දුර අනවරාග්‍ර සංසාරයට සාපේක්ෂව අපිට දැනෙනවා අපි තව තාම මේ භවයේ අහු වෙනවා. හැබැයි මේ භවයේද ඊළඟ භවයේද කෙරවල කරනවා කියන එක අර බ්‍රේක් ගහලා යන්න තියෙන දුරයි. වාහනේ ආපු අනවරාග්‍ර සංසාරයේ දුරයි එක්ක හිතා ගන්න දෙයක් කම්පෙයා කරන්න හිතන්නවත් බෑ. ඒ තරම් දුරක් ඇවිල්ලා තියෙනවා. ගියොත් යන්න තියෙනවා. එතකොට අයියේ දැන් ඔය දැන් ධර්මතාවයන් දකිමින් ඉඳිද්දි කාමය ඇසුරු කරොත් හරිද? ඔව්. ඒ කියන්නේ කාමය කියන දේ අපි ඇසුරු කරොත් ඇසුරු කරන්න වෙනවනේ. ඒ කියන්නේ පරිනිබ්බාන වෙනකන් ඇසුරු කරන්න කොහොමත් වෙනවනේ. එතකොට ඔව්. ඒකත් එක්ක ඇසුරු කරනකොට ඒකත් එක්ක මනස යොමු කරලා ආස්වාදයේ යෙදෙනකොට ඒ ආහාරයක් හෝ වේවා ස්ත්‍රියක් හෝ වේවා මොකක් හරි සංකල්පයක් හෝ වේවා අපි දිට්ඨියක් හෝ වේවා ඒකේ ආස්වාදයක් ලබනවනේ දැන් මේ නිබ්බාණය මේ සම්පූර්ණ වෙලා නැති නිසා. ඔව්. එතකොට ආශ්‍රව වැඩෙන්නේ නැද්ද? ආශ්‍රව වැඩෙනව නේද එතකොටත්? එතකොට අපි ආශ්‍රව නසන්නේ කොහොමද? ඒ කියන්නේ අපි මුකුත් කරන්න ඕනේ නැද්ද? ඒවා ඇසුරු නොකර ඉන්න ඕනේද? මොකද්ද අපි කරන්නේ? ඒ කියන්නේ එතකොට අර අපි කලින් කතා කරා බලෙන් අපි ඕක නවත්තන්න හැදුවත් ඒත් හරියන්නේ නැහනේ. ඔය ඒක තමයි ඒක අර සබ්බාසව සූත්‍රයේ බුදුරජාණන් වහන්සේ අනුදැනම අදාළ ක්‍රමවේදයකුත් තියෙනවා. අපිට ඒකත් කතා කරන්න පුළුවන්. හරිද? හැබැයි මේ දැන් එතන වෙනසකුත් තියෙනවා. දැනගෙන සම්මුති ලෝකයේ ඉන්න අයයි නොදැන සම්මුති ලෝකයේ ඉන්න අය. දැන් පෘථග්ජන මට්ටමේ ඉන්න අයට ඕක දන්නේ නැහැ. ඒ කියන්නේ ඒ අය විද්‍යා සහගත වෙලා නැහැ. දිට්ඨි සම්පන්න වෙලා නැහැ. ඒ කියන්නේ බ්‍රේක් ගහලා නැහැනේ. බ්‍රේක් ගහලා නැති කෙනෙකුට ඕකේ ආදීනවේ දකින්නේ නැහැ. එයා ඒකට ඔප්ෂන් හොයනවා. තේරෙනවද? ඒ කියන්නේ ඒකේ අනිත් අයත් ඔප්ෂන් හොයනවා වෙන්න පුළුවන්. හරිද? ඒක මහා ගැඹුරු කාරණයක්. ඒක එතකොට සම්මත කරගත්ත වෙනවා. නමුත් ඒක ඉතින් ඇත්තම කතා කරන්න ඕන හින්දා අපි කතා කරමු. හරිද? දැන් අතනදී මේ දැන් බුදුරජාණන් වහන්සේ කියනවානේ ස්වයන් භාවේනුත් ශුඤ්ඤයි, සකෝ භාවේනුත් ශුඤ්ඤයි, සතෝ භාවේනුත් ශුඤ්ඤයි, සකෝ භාවයෙන් සමුදය තුලදී විද්‍යාමාන වෙනවා පච්චුප්පන්න ස්පර්ශයේදී දික්ඨ සුතමුත විඤ්ඤාත විදියට අපිට මේක දැනෙනවා. හරිද? හැබැයි ඒකත් කොහොමද? ඒ තුනටම පොදුවේ කිව්වා ජාතන් රූපං ස්වභාවේන ශුඤ්ඤං, ජාතන් වේදනා ස්වභාවේන ශුඤ්ඤං, ජාතන් සංඥා ස්වභාවේන ශුඤ්ඤං. ඔය විදිහට ජාතන් දුක කියන එක ජාතක වෙච්ච දුක. ඒ කියන්නේ ජාතක වෙච්ච පංච උපාදානස්කන්ධේ ස්වභාවයෙන්ම ශුඤ්ඤ වෙලා ඉන්නේ. ඇයි? එතනම නිරෝධයක් තියෙනවනේ. සමුදය කොටසදී තමයි මේ දකින අහුවෙන දික්ඨ සුතමුත විඤ්ඤාත අවස්ථා ටික එන්නේ. මේ රූප දකින ස්වභාවය මේ කර්ම ඒ දකින මට්ටමම කර්ම විපාක මට්ටමක්. හැබැයි ඒක ශුන්‍යයි. ඒක නිරුද්ධ වෙලා යන එකක්. ඒ නිරුද්ධ වීම හින්දා ඒක ශුන්‍යයි කියලා කියනවා. එතකොට දැන් ඔයා දැක්කනේ මේක වදිච්ච සමුප්පන්නත් නෑ. මේක ඇවිල්ලා ස්වයංජාත වෙච්ච එකකුත් නෙමේ. මේක පටිච්ච සමුප්පන්නයි. ඒක පටිච්ච සමුප්පන්නයි කියලා දැකීම තුලම තේරෙනවද? මෙතන තියෙන සමුදය ධර්මයේ තුලදී විතරක් විද්‍යාමාන වෙනවා. නිරෝධ ධර්මයේදී මේක ශුන්‍ය වෙලා යනවා. තිබ්බ දෙයක් ආයේ තියෙන්නේ නෑ.
ඒ තිබ්බ දේ විසින් ආයේ විගත වීමෙන් තව එකකට අවිගත වෙන්න හදන ඉඩේදී තේනද? එයා ඒක ජාතක ධර්මයක් වෙලා ඉදිරි පරමාර්ථ ධර්මයට තිබ්බ ප්‍රතිඵලය හේතුවක් වෙලා ඉස්සරහ ඵලයට. ඒ ඵලය හේතුවක් වෙනවා තව ඉස්සරහ ඵලයල් වලට. හේතුඵල ධමයක් තියෙන්නේ කියලා දැනගත්තට පස්සේ ඔතන තියෙන්නේ මොකද්ද? අවිද්‍යාවෙන් දකින්න නැතුව විද්‍යාව පහළ වෙනවා. විද්‍යාව පහළ වෙන මාර්ගය මොකක්ද එහෙනම්? ආර්ය අෂ්ටාංගික මාර්ගය. ඒ කියන්නේ දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදා. තේරෙනවද? ඔතනින් විස්තර වෙනවා ඒක. ශුන්්‍යතාවයට තමයි යන්නේ නිරෝධයට. ඒතකොට බලන්න කොයි පැත්තෙන් ගත්තත් චතුරාර්ය සත්‍ය විස්තර වෙනවා. මූල පටිච්චසම්පාද නිරෝධයටත් හේතු වෙනවා. පච්චුප්පන්න පටිච්චසම්පාදේ දකින්නත් හේතු වෙනවා. තේරෙනවද? මේ පද හතරේදී ආර්ය සත්‍ය හතරත් විස්තර වෙලා දෙනවා. ඔයා අහපු ප්‍රශ්නෙට උත්තරෙත් තියෙනවා. අහුවෙන්නේ අපි මේ සමුදේ ස්වභාවය තුලදී. හැබැයි සමුදේ ස්වභාවය තුලදී අහුවෙන මට්ටමට ඔයාම හේතු සකස් කරලා. ඒක මෙහෙම දෙයක්. දැන් ඔන්න ඔයාගේ මේ අපි තුමු තාත්තට අසනීප වෙනවා. හරිද? තාත්තට අසනීප වෙලා ඔයා ගන්නවා වාහනේ දඩබඩ ගාලා යනවා. යනකොට බයික් කාර්යයක් දානවා. ඔයාම එළියට පැනලා ඉවරලා බයික් කාර්යයක් දානවා. හරිද? ඔයා එළියට පැනලා බයික් කාර්යයට කන්ට පාරක් ගහනවා වගේ වැඩ. මේ උපමාව තේරුණාද? ඒ කියන්නේ දැන් ඔයාමයි අර හේතු හින්දා වාට හේතුව සකස් වුණා යන්න එතනට. දැන් ඔයා ගෙදර නිදියගෙන හිටපු කෙනා. ෆිල්ම් එකක් බල හිටපු කෙනා. තාත්තට අසනීපයක් හැදෙනවා. හරිද? ඒක තාත්තට අසනීපය කියන හේතුව හින්දා ඔයා ටක් ගාලා ගත්ත වාහනේ ඔයාමයි මේ වේගෙන් ගියේ. අතුරු පාරකින් දානවා. ඒ අතුරු පාරකින් ඔයා එන වේගෙ හින්දා මේ අර බයික් කාර්යයේ සීමාවෙන් යන්න බෑ. චුට්ටක් එයාට බැලන්ස් කරගන්න බැරුව වදිනවා. හරිද? අන්න ඒ වගේ දැන් අපි හේතු සකස් කරනවා නෙමෙයි. අපි මේ එන කර්ම විපාකය දැන් කර්ම විපාකයේ විදිහට යන්න දෙන්නේ නැතුව අපි වීතික්කම කරගන්නවා. ඒ කියන්නේ අනුසේ වශයෙන් තියෙන ඒවා පරිඋත්ථාන වෙනකොට අපි හිත කය වචනේ පාවිච්චි කරලා නව කර්ම කරනවා. දැන් අතන උපමාවෙනුත් ඒක නෙවෙයි. ඔයාට හේතු සකස් වුණා එතනට යන්න. නමුත් එතනදී ඔයාගේ පැත්තෙන් සිද්ධ වෙච්ච ඔයා කරපු කර්ම ප්‍රත්‍යයෙන් ඔයාට තියෙන අවිද්‍යාව ප්‍රත්‍යයෙන් ඔයාට තියෙන අප්‍රහීනක තණ්හාව ප්‍රත්‍යයෙන් ඔයාට තණ්හාවක් තියෙනවනේ තාත්තව බේර ගැනීම ඉක්මනට ස්පිරිතාලෙට යන එක. එතකොට වාහනේ වැද්දුවා. ඒ ඔක්කොම හේතු වෙලා අර ජනක හේතු ටික හින්දා බැස්ස ගම ගණේ පාරක් ගිහුවා. එතකොට ඒ මොකද උනේ නව කර්ම සකස් කරා. පැහැදිලිද? මම මේක 100%ක් මේකට පර්ෆෙක්ට් නැහැ. නමුත් අන්න ඒ වගේ මෙතනදී දැන් අපි දැනට හම්බෙලා තියෙන පරිහරණය තුලිනුත් දැන් බුදුරජාණන් වහන්සේ පෙන්වන අවිද්‍යාවපච්චය සංඛාර සංඛාරපච්චය විඥාන හොම පටිච්චසම්පාද ක්‍රියාවලිය පෙන්වනානේ. දැන් තියෙන අවිද්‍යාව අපි ක්ෂය කරන්න නම් අඩු කරන්න නම් නැති කරන්න නම් අපි විද්‍යාව දිට්ඨි සම්පන්නව ප්‍රඥා මූලිකව දකින්න ඕනේ ධර්මයේ ඇති හැටියෙන් යථා භූතව දකින්න ඕනේ. හරිද? එතකොට අපි මේ දකින්ද පහසු වෙන විදියට කරනකොට ඒක ඉක්මන් වෙනවා. හැබැයි අපි ලෝකේ පරිශීලනය කරනකොට කාමාශ්‍රව, භවආශ්‍රව, අවිජ්ජාශ්‍රව, ditthියාශ්‍රව කියන ඒවායින් ආය අවිද්‍යාව පෝෂණය වෙනවා. පැහැදිලිද? කාමයේ හැසිරෙන්න ඒකෙන් ආය අවිද්‍යාව පෝෂණය වෙනවා. මොකද රියැලිටි එකේදී අපි ඒකට ඇලෙනවානේ. එතකොට ඒකේ රසාස්වාදයේ විඳිනකොට ඒක ඕන වෙනවා. ඒ ඕන වීම තුලින් වෙන්නේ කාම ආශ්‍රවයකින් ආය අවිද්‍යාව පෝෂණය වෙනවා. අවිද්‍යාව ෆීඩ් කරනවා අපි ආයේ. අවිද්‍යාවට කැම දෙනවා. පැහැදිලිද? ඒතර බුදුරජාණන් වහන්සේ මොකද්ද සබ්බාසව සූත්‍රයේ දේශනා කරලා තියෙනවානේ මේ සත්තාකාරයකින් මෙහෙම සංවර වෙන්න කියලා. ඒතකොට දිට්ඨි සම්පන්න දිට්ඨි විසුද්ධියෙන් ඊට පස්සේ ඊට පරිවර්ජනා පහතබ්බා සංවර වීමෙන් මගහැරීමෙන් භාවනාවෙන් එතකොට විදර්ශනාවෙන් එහෙම එක එක ස්ටෙප් වලින් පෙන්නලා තියෙනවානේ. එතකොට ඒ පෙන්නලා තියෙන්නේ මේ ප්‍රඥාව මූලික නම් හරිද? එයාට සද්ධාව අධික වෙලා ප්‍රඥාව අඩුයි නම් රියැලිටි එකේදී අහු වෙනවා. වීරිය අධික වෙලා ප්‍රඥාව අඩුයි නම් වීරිය කරගෙන ඉන්නවා. යාගෙම choice එකක් හම්බුනොත් ආයෙ කතන්දර දෙකක් නැහැ. යා ඒකට ඇදිලා යනවා. ඒතකොට ප්‍රඥාව මූලික කරගත්තොත් අරව සමානුපාතික කරගන්න පුළුවන්. ඒ ප්‍රඥාව මූලික කරගන්න නම් ශ්‍රද්ධාව තියෙන්න ඕනේ යම් ප්‍රමාණයකට. කියන්නේ බුදුන් වහන්සේ ගැන ඒ පිළිගන්න ඕනේ. මේක ඇත්තයි කියලා මේ අවිඥා ලබනකම් ඉන්න ඕනේ නැහැ. පරණ ජීවිතේ මම හිටියා. පේන්නේ නැති ජීවිතවල මං ඉපදුනා. ඒකේ කර්ම නානත්වය අනුව තමයි දැන් මේ විපාක නානත්වය තියෙන්නේ. එහෙනම් මෙහෙම ගියොත් එහෙම ඉස්සරහටත් උපදින්න සිද්ධ වෙනවා කියලා එයා එනවා ලෞකික සම්මාදිට්ඨියට ඇවිල්ලා ඒක ලෝකෝත්තර සම්මාදිට්ඨියක් දක්වාම දිනු කරගන්නවා. ඊට පස්සේ එයා කාම භයයන් වලට ආයෙපත් නොවන මට්ටමටම සෝතාපන්න වෙනවා. එතකොට එහෙම ඉද්දී එයා කාමයේ හැසිරුණත් හැසිරෙන්න කියන්නේ එතනදී තමුන් සහජී කියන්නේ
විසම චර්යාව නෙමෙයි සමචර්යාව. තමුන්ගේ බිරිඳ පමණක් එක්ක හරි ජීවත් වුණත් එයාට ඒක තේරෙන්න ගන්නවා. තේරෙනවද? මේකත් ආදීනමක්. දැන් මේ යුතුයකමක් මට්ටමට මට බැඳෙන්න බන්ධනයකට පරණ කර්ම වලට බැඳෙන්න සිද්ධ වෙලා කියලා. හරිද? එතකොට එහෙම බල ඉන්නකොට එයාගේ වේගවත් නම් ප්‍රඥාව වැඩෙන විදිහේ අර ඔක්කොම තේරිලා නම් අර රැවටීම දැකලා නම් අර කුඩම්මව විදියට දැකලා අම්මව විදියට දැකලා නම් කුඩම්ම කවදාවත් අම්මා වෙන්නේ නැහැ. ඒ කියන්නේ ආයේ ඇහෙන් ඇහැක් සංකතයක් අபிසංකරණය කරගන්නේ. ආයේ කණෙන් කනක් හදාගන්න දැන් මේ තියෙන ඇහැ කන පාවිච්චි වෙනවා. නව කර්ම හදලා ආයේ ඒක තියුණු කරගන්නේ නැහැ. ඒක එන්න තුනී භාවයටපත් වෙනවා. කෙලස් කියනවා. කාමයට තියෙන කැමැත්ත තුනී වෙනවා. දේශය තරහ යන එක එන්න තුනී වෙනවා. එකපාරට නැති වෙන්නේ නැහැ. ඇයි? එකපාරට නැති වෙන්නේ නැත්තේ කල්ප ගාණක් ඕගොල්ලෝ කවුරු වෙලාද යක්කු පෙරේතයෝ මම හිටන් අපි ඔක්කොම යක්ෂයෝ පෙරේතයෝ පරාසයෝ යක්ෂ සේනාධිපතිවරු සිංහයෝ එතකොට සිංහ කුලේ නායකයා එහෙම වෙලා ඉඳලා තියෙනවානේ. ඒක දරුණු ගති තියෙනවා, කේන්ති යන ගති තියෙනවා. කාමයේම හැසිරීලා කාම ගතිය තියෙනවානේ. එතකොට මේ කාම ගතිය තියෙනවා අපිත් එක්ක තියෙනවා නෙමෙයි. ස්පර්ශයේදී ප්‍රත්‍යක් විදියට ලං කරලා දෙන එනර්ජි ෆෝස් එකක් නේක. තේරෙනවද? යන්නේ මේ පරමාර්ථ ජාතක ධර්ම ඉගෙන ගන්නවා කියලා කියන්නේ උප්පාදිනෝ ධම්ම අනුපාද ධර්ම ඉගෙන ගන්නවා කියලා කියන්නේ කොහොමද? කර්මය අනන්තර සමානන්තර වශයෙන් ලං වෙන්නේ කොහොමද? කර්ම විපාක දෙන්නේ කොහොමද? කර්ම විපාකයට අපි විපාකයේ විදියට නිරෝධයේ විදිය දකින්න නැතුව මේ පච්චුප්පන්න ස්පර්ශ ඵලයට අහු වෙන්නේ කොහොමද? මොනවාද ධාතුනානත්වයට අපි අහු වෙන හැටි. ඒක හරියටම දැනගත්තට පස්සේ අර ප්‍රඥාවෙන් යම් දෙයක් දැනගන්න තියෙනවා නම් දැක්මක් තියෙනවා නම් යන්නේ දැක්ම දිට්ඨි විසුද්ධිය සිද්ධ වෙනවා. තේරෙනවද? දස්සනේන පහතබ්බා කියන එක මුලින්ම සිද්ධ වෙනවා. ඒක සිද්ධ වුණාට පස්සේ එයා අනිත් ඒවා ඉක්මන් කරගන්න ඕන නම් බුදුරජාණන් වහන්සේ අනුදැන වදාරනවා. ඊට පස්සේ පරිවර්ජනා පහතබ්බා ඊළඟට සංවරයෙන් මගහැරීමෙන් ඊට පස්සේ හිත එකඟ කර ගැනීමෙන් විදර්ශනා වැඩිවීමෙන් එතකොට අන්න ඒ වගේ දේවල් වලින් මග හරින්න තියෙන ඒවාටත් එයා උත්සාහ වීර්ය දරනවා. ශ්‍රද්ධාවක් තියෙනවා, ප්‍රඥාවක් තියෙනවා, මෙයාට සමාධිය සීලයට ඒ වඩව ගන්න හින්දා ඒකටත් මහන්සි වෙනවා, වීර්ය කරනවා. ඒවල් වලටත් දේවල් කරන ගමන් ප්‍රඥාවත් අනුලෝමව එයා සමාන කර ගන්නවා ඉන්ද්‍රිය ධර්ම. ඉන්ද්‍රිය ධර්ම මේ විදිහට සමාන කර ගන්නවා. තේරෙනවද? ඒවා නෙමෙයි ඊට පස්සේ ඔටෝ පයිලට් ඒගොල්ලෝ කරනවා. බල ධර්ම ටික මේ ප්‍රඥාව සද්ධා සමාධිය ওই ටික වීරිය කියන ටික මේ වඩව ගන්න එයාම කර ගන්නවා. ධර්මතාව පවත්නවා. ධර්මතාව පවත්වන බල ධර්ම විදිහට. එතකොට එකෙන් තමයි බුදුරජාණන් වහන්සේ බය නැතුව ගැරන් කරලා කියන්නේ බුදුරජාණන් වහන්සේට බය දෙන්නේ නැහැ. උන්වහන්සේ කියලා දෙන්නේ නතේ භවං අට්ඨමං ආදියන්ති. හැබැයි ඒකත් බෙදලා තිනවා කෝලං කෝල සත්තුක්කත්ත පරම ඒක බීජී කියලා. තේරෙනවද? මේ සෝතාපන්න වෙච්ච කෙනෙක් ඒ ජීවිතේදීම පිරිනිවන් පාන්නත් පුළුවන්. එක භවයකට එන්නත් පුළුවන්. ඊළඟට මේ කෝලං කෝල භව දෙකකට එන්නත් පුළුවන්. හැබැයි සුගති විතරයි. මනුස්ස දිව්‍ය විතරයි. කොච්චර එයා ප්‍රමාද වෙවි ඕක දැක්ක දිට්ඨි සම්පන්න වුණාට පස්සේ කොච්චර කාමභෝගීව හිටියත් මෙන්න මේ ගල් කැට හතක් වගේ පොඩි ප්‍රමාණයක් කියලා භව හතක් විතරයි උප්පත්ති භව සම්මුති උප්පත්ති භව හතක් විතරයි පෙන්වන්නේ. මහ පොළොව තරම් ප්‍රමාණයක් අහෝසි කර්ම වෙනවා. ඒ මහ පොළොව තරම් ප්‍රමාණයක් අහෝසි කර්ම කරන්නේ සතර අපායවල වල ඉන්න ඒ සතර අපායවල වැටෙන්න තියෙන කර්ම එච්චර ගොඩක් තියෙනවා. හරිද? දැන් ඔය ඕක අහෝසි කරගන්න පුළුවන් කියලා දන්න කෙනා අර උපාය දන්නෝ අපාය නොයන්නෝ කියලා තියෙන්නේ. දන්න කෙනා අනිවාර්යෙන්ම මොන දේ කර හිටියත් ඊළඟ මොහොතේ යාට ඔක්කොම හිත පිරිසුදු කරලා ඉවරලා සෝතාපන්න වෙන්න පුළුවන් නම් එතනින් එහාට සිද්ධ වෙන දේවල් වලින් ditta ධම්ම විපාක තියෙනවා. ඒ කියන්නේ කය වැඩියට පරිහරණය කිරීමෙන් කයට එන ආබාධ එනවා. ඒ කියන්නේ ඒකේ තියෙන ආදීන වෙනවා. ඒකේ තියෙන බෑඩ් ඉෆෙක්ට් එනවා. ඒ කියන්නේ කය පාවිච්චි කරන්නේ අපි අන්օර්ගනික් දේවල් කන්න නම් ඒකේ තියෙන ඉෆෙක්ට් එක එනවා. ලෙඩ වෙන ඒවා, හෙල්ත් එක බෑඩ් වෙන ඒවා, ඒවා අනිවාර්යෙන් එනවා. ඊට පස්සේ අපි අනුන්ට අයිති දේවල් එක්ක අපි අභිඥා කරලා අපි ඒවත් කරගන්න යනවා නම් ඒ අරගල ගුටි කණ්ඩ වෙන ඒවා, ගහ ගන්න වෙන ඒවා, ඉරේ විලංගු වැටෙන්න වෙන ඒවා මේ දේවල් වෙනවම තමයි. හැබැයි පරමාර්ථ වශයෙන් දැක්කොත් එයා ඒ මට්ටමට නොයා ඉන්න කෙනෙක් බවට ධර්මතාවයේ අර ධම්මෝ හවරක්කති ධම්මචාරිනෝ කියන එක වචනයකට නෙමෙයි යෙදෙන්නේ. එයා ධර්මතාවයේ විසින්ම අර කෙලෙස් තුනී වෙන මට්ටමට ආවට පස්සේ අර ධර්ම මුලින්ම නැති වෙන්නේ මොකද්ද? ආනන්තරී පාප කර්ම කෙරෙන්නේ. ආනන්තරී පාප කර්ම කියන පාප කර්ම කෙරුණොත් තමයි එයාට
සතර පානන්තරීය වෙන්නේ. ආය අතුරක් නැහැ කරන ඉතුරු කිසි කර්මයක් ගරුක කර්මයේවත් ආසන්න ආචින්ත කටත්තා කර්ම කිසිම එකක් එයාට ලං වෙන්නේ නැහැ. කෙලින්ම ආනන්තරීය කර්මය තමයි ලං වෙන්නේ ඊළඟ උප්පත්තියට. අර දේවල් ඔක්කොම බල රහිත කරලා ඉවරලා ඒවා පස්සේ විපාක දෙනවා. නමුත් මුලින් විපාක දෙන්න මේ සුති චිත්තයෙන් මේ ප්‍රතිසන්දි චිත්තයට මුල් වෙලා රෙජිස්ටර් වෙලාම ඉවරයි ආ පාප කර්මය. ආනන්තරීය පාප කර්මය. තේරෙනවද? එතකොට මේ අර අන්න අර ස්වභාවයන් ටික අර අරූපී ධර්ම ටික පරමාර්ථ ජාතක ධර්ම ටික ඒ වගේම තමයි උපහාදිනෝ ධර්ම. මෙන්න මේ කර්මය භූමිය සකස් වෙනවා හැටි. අනන්තර සමානන්තර ප්‍රත්‍යයන්ගෙන් කර්ම විපාක දෙන්න ලෑස්ති වෙන හැටි. අපි ඒක ලෑස්ති කරගන්න අපේ පසුබිම වෙනස් කරගන්න හැටි. අපි හිතනවා මේ ඔක්කොම මේ පරණ කර්මයෙන්ම නෑ. ditta ධම්ම වේදිනී ක්‍රියා අපි කරන ක්‍රියාවලිනුත් කර්ම සිද්ධ වෙනවානේ. දැන් කරන දේවල් වලිනුත් ඒකත් ditta ධම්ම වශයෙන්ුත් අපිට විපාක දෙන්න පුළුවන්. අපි වැරදි දේවල් කර කර ඉන්නා නම් නම අපකීර්තියටපත් වෙන්න පුළුවන්. හොරෙක් කියලා හංවඩු ගහන්න පුළුවන්. සල්ලාලියෙක් කියලා හංවඩු ගහන්න පුළුවන්. නරක මිනිහෙක් කියලා හංවඩු ගහන්න පුළුවන්. කීර්තිය ප්‍රශංසාවට ලක් නොවන කෙනෙක් අපකීර්තියට අප්‍රශංසාවට ලක් වෙන කෙනෙක් වෙන්න පුළුවන්. කවුරුත් ගණන් ගන්න. එයාගේ වචනේ කවුරුත් පිළිගන්නේ. එතකොට ඒකෙම ditta ධම්ම විපාක විදිහට කෙනෙක් සිල්වත්ව ඉන්නවා නම් භ්‍රමචාරීව ඉන්නවා නම් ධර්මදරව ඉන්නවා නම් විනයදරව ඉන්නවා නම් ඒ කෙනාට ගරු කරනවා. ඒක අපිට කරන්න බැරි කැපකිරීමක් කරනවා. ධම්මෝ හවරක්කදී ධර්මයේ විසින් මෙයාගේ ධර්මතාවයටම එයාට හොඳ ditta ධම්ම සුඛ විහරණයට අදාළ ditta ධම්ම විපාක එයාට හම්බ වෙනවා. තේරෙනවද? එතකොට දැන් අර විදියට ලෝකයේ බල ඉන්න එකෙන් ඔයාලට නිවන් මාර්ගය නොලැබෙනවා කියන්නේ විඳ විඳ ඉන්න එකෙන් බුදුරජාණන් වහන්සේ කියන්නේ දික්ටි සම්පන්න වෙනවා කියලා කියන්නේ. මොකද එතන ගැඹුරු දෙයක් තියෙනවා. ඒක ලෝකේ වරද්දලා ගන්න පුළුවන් දෙයක්. මොකද දැන් අර මේ අඟුලිමාල හාමුදුරුවෝ එතකොට මේ තම්බදාටිය චෝර පුත්ත කියන කෙනා මේ චෝර ඝාතක කියන කෙනා මරපු ප්‍රමාණය කොච්චරද කියලා හිතා ගන්න බෑ. එයා මරපු ප්‍රමාණය. එයා එක දවසේ 2000ක් මරනවා. එයාගේ කතාවේ හැටියට. ඊට පස්සේ හැමදාම එයාට හම්බෙන හොරු කණ්ඩායමම හිසකසා දාලා ඝාතනය කරන්න සිද්ධ වෙනවා. ඒකට ඒ අයටත් අන්තිම මොහොතේදී සාරිපුත්ත හාමුදුරුවෝ ඇවිල්ලා මේ ධර්මයේ දේශනා කරලා එයා සද්ධානුසාරී ධම්මානුසාරී වෙනවා. ඒ කියන්නේ නියත සම්බෝධි පරායනවා. කෙනෙක් ආකාරවතී සද්ධාවට ආවා කියන්නේ නියත සම්බෝධි පරායනවා කියලා බුද්ධ දේශනාවල තියෙනවා. එතකොට ඒ අය එච්චර මිනිමරුන් කර කර ඉඳලත් ඒ අයට අර ඊළඟ මොහොතේදී ධර්මයට එන්න පුළුවන් වුණා නම් ඒකට ওই ටික දැන් දැනගෙන මේ කට්ටිය ඒක විකෘතියක් කරගත්තොත් එහෙම මම මොනා කර කර හිටියත් කමන්නේ මට ඉන්නවා සෙට් එකක්ම T56ක් අරගෙන දෙන්නා ෂොට් එක කියලා ඔක්කොටම තියාගෙන ඇවිල්ලා මට ඊළඟට නිවන් දකින්න පුළුවන් කියලා හිතුවොත් එයාට ditta ධම්ම වශයෙන් මොකද කරන්නේ අල්ලලා හිරේ දානවා. අර ඥාති පිරිස ඇවිල්ලා මරන්න හොයනවා. එතකොට ඒකෙන් එයාට ළඟ විපාක ටික හම්බ වෙනවනේ. ඒකෙන් අර එයාට ඊළඟට නිවනට තියෙන ලේසියෙන් කරගන්න පුළුවන් මේ පසුබිම නැති වෙනවා. හේතු ප්‍රත්‍ය ටික ඈත් වෙලා යනවා. නමුත් මේ මොකොත් නැතුව එයාට පුළුවන් නම් අර වෙන් බේරිලා එහෙම කර්ම විපාකයක් තියෙනවා නම් එයාට පාරමී පිරලා තියෙනවා නම් අර කිසි දෙයකට අහු වෙන්නේ නැතුව එයාට සන්තති ඇමතිට මේ අර දුන්නේ නාට්‍යාංගනාව මුතුමැණික් දීලා වෙනම මාලිගාවකුත් දීලා එන්ජොයි කරපන් විනෝදවයන් දවස් 7ක්ම දෙනවා කියලා දුන්නේ නිකන් මේ වැඩක් කරලා ඇවිල්ලා නෙමෙයි සමූහ ඝාතනයක් කරලා ඇවිල්ලා යුද්ධ දිනලා ඇවිල්ලා අර සේනාවක් අතු ගහලා දාලා ආවේ කෙලින්ම ආයේ ලේ විලක් කරලා ආවේ සන්තති ඇමති ඒ යුද්ධයක් දිනලා ඇවිල්ලා එතකොට එච්චර මරලා ඇවිල්ලත් 7 වෙනි දවසේ මේ උයන් කෙලියට අර මේ නාට්‍යාංගනාවෝ නගර සෝබනියෝ ගණිකාවෝ එතකොට ඒ පිරිවරාගෙන මුතුමැණික් පිරිවරාගෙන රජතුමා තෑගි කරපුවා ඇතෙකුත් හම්බෙලා ඇතා පිටින් උඩින් යනකොට තමයි බුදුරජාණන් වහන්සේට නිකන් ඔළුව පොඩ්ඩක් පනාගෙන ගියේ. බුදුරජාණන් වහන්සේ ප්‍රකාශයක් කරනවා මේ පුද්ගලයා අද රහත් වෙනවා කියලා. එතකොට මේ හිතා ගන්න බෑනේ පිරිසට. අද කොහොමද රහත් වෙන්නේ කියලා. මෙච්චර මේ කාමභෝගීවම ඉන්න කෙනා. ඒකට මිනිස් මරලා ඇවිල්ලා අච්චර ප්‍රමාණයක් මරලා ඇවිල්ලා. ඒ පාරමිතා පුරාගෙන ඇවිල්ලා කලින් බුද්ධ ශාසනවල වල අස්සයා පිටේ ගිහිල්ලා බණ කියලා තියෙනවා. ඊට පස්සේ ඒක දැකලා ප්‍රාදේශීය රජ කෙනෙක් ඇතෙක් දීලා තියෙනවා. ඒ යථා පිටේ බණ කියලා තියෙනවා. ඒ පාරමිතා ධර්මපචාරයේ මේ කරන දේවල් උපකාර වෙලා ආපු අය ඉන්නවා මොනා කර කර ඉන්නවද දන්නේ නැහැ. ඒ කර කර ඉඳලා ටක් ගාලා
මේ සබහාදහමෙන් ටොක්ක්ක් කැනලා ඉවරලා කෙලින්ම නිර්වාණ මාර්ගයට ඇදලා දානවා. එක්ක තමුන්ගේ දරුවා මැරෙනවා, එක්ක බිරිඳ මැරෙනවා, එක්ක තමුන් ඉස්සරහා බඩබොකු එළියට පයින්න තමුන්ගේම යාළුවා වෙන්න පුළුවන්. දැන් රන්තිති ඇමතිට උනේ යා කැමැතිම නලඟන දන්න බඩපිනුම් ගහලා දන්න කරණම් දාලා උපරිම දඟලලා නටන්න හැදුවා. දවස් ගානක් නටලා 7 වෙනි දවසේ හොඳටම වැඩ පෙන්නන්නම් කියලා ඊට පස්සේ දැන් රන්තිති ඇමති හොඳට අනාගත මේ ෆැන්ටසි එකක හිතේ ඉන්නවා මෙයත් එක්ක මම මෙහෙම වැඩ දානවා මෙහෙම කාමයේ හැසිරෙනවා මෙහෙම ආදරය කරනවා මේ මුතුමාල දෙනවා මේ මැණික් දෙනවා කිය හිතේ ඉන්නේ නැදිනේ නට hina වෙවි එයා දිහා බලාගෙන කාමයෙන් මුසපත් වෙලා ඉන්නකොට දඩස් ගාලා ඒකක් ක්ෂණිකව මැරිලා ඇදන් වැටෙන්නේ අර දරා ගන්න බැරුව අර දාපු ජවයේ දරා ගන්න බැරුව හදවත හිර වෙලා හදවත පැලිලා හදවත දරා ගන්න බැරුව පැලිලා නෙමෙයි හිර වෙලා මැරිලා වැටෙනවා කියන්නේ. එතකොට ඒ කර්ම ටික රැස් වෙලා තියෙන විදිය කලින් අර තිබ්බේ නැති දුමක් ආවා වගේ මේ හේතු ටික රැස් වෙලා ලං වෙලා අර කර්ම විපාකයේ දෙන විදියට හැදිච්ච එක කාටවත් පෙවුන්නේ නැහැ. පරමාර්ථ ජාතක ධර්ම අරූපී ධර්ම. ඒවා පේන්නේ නැහැ. ඒවා කර්ම ප්‍රත්‍යයෙන් අවිද්‍යාව දැන් මෙච්චර වෙලාවක් අවිද්‍යාවෙන් හිටියේ. අනන්තරයේ සමානන්තරයේ තියෙන එක වෙනස් වෙලා අනන්තරයේ වෙනස් වෙච්ච හැටි කියන්නේ ඒ හන්තති ඇමතිට දරා ගන්න හූල්ල ගන්න බෑ. හතර දිශා පේන්නේ නැහැ. හතර දිශා හොයා ගන්න බෑ. මේ මිනිස්සු වර ගාන කතු ගාලා දාලා ඇවිල්ලා තියෙන කෑලි කපලා වෙලි කපලා ආපු කෙනාට දැන් මේ දුක දරා ගන්න බෑ. ඒතර ඒ ditta ධම්ම කර්ම විපාකයක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ මේ දුක දැනීම සහ දැන් නිවන් දැකීමටත් එකක් තියෙනවා. අර දුකක් ලය මේ පුපුරලා යන ගානට දුකක්. මේක දුක නිවා ගන්න මේක හේතුව පැහැදිලි කරගන්න මේකේ අඩු කරගන්න වෙදෙක්වත් දන්න කෙනෙක්වත් නැහැ. ඊට පස්සේ තමයි මේ අහනකොට අන්න බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නවා කියලා බුදුහාමුදුරුවෝ හොයාගෙන පපුව අල්ලගෙන කෑ ගහගෙන යන්නේ. ගියාම ගාථාවක පද හතරයි කියන්නේ. අර කරපු පින් ඉස්මතු වෙලා ඒ පාරමිතා සාමුක්ඛංශික බුදුරජාණන් වහන්සේගේ පද හතරයි අහන්න තියෙන ගිහි ඇඳුම පිටින්ම රහත් වෙලා ඉහළ අහසට නැගලා තේජෝ ධාතුවෙන් මේ පිරිනිවන් පාලා අර මේ සුදුසු අලුවකට ධාතු ටික මේ ලස්සන්ට අර මල් ඉහිරිනවා වගේ ලස්සන්ට වැටෙන්න සලස්සලා පිරිනිවන් පෑවයි කියලා තියෙනවා. එතකොට මේ ගිහි ඇඳුමෙන්ම රහත් වෙලා තියෙනවා. පැහැදිලිද? එතකොට මේ හේතු සකස් වුණා නම් ඉන්නේ ගිහි ඇඳුමෙන්ද සිවුරෙන්ද කියන එකවත් අදාළ නැහැ. පැහැදිලි නේද නිසල? එතකොට මේ ජ්වලන උෂ්ණත්වයට එනවා වගේ අපි මේ අදාළ හේතු සකස් කරන්න. හැබැයි අපිට ඒක හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ නැහැයි කියන්නේ දැන් ත්‍රි හේතුක ප්‍රතිසන්දියක්කින් මෙහා ද්වි හේතුක අහේතුකයි කියලා කියන්නේ තිරසනුන්ට ඕක කරන්න බෑ. එතකොට මන්ද බුද්ධික මමායක මාණ්ඩරික නපුංසක ජාතාන්ද ජාත බීර ඒ අයට කරන්න බෑ. ඒ අය අහේතුකයි. එතකොට ඒකෙන් මෙහා ඡන සම්පත්තිය කියන මේ මහා වටිනාම අවස්ථාව කරගන්න පුළුවන් කෙනෙකුට බුදුබණත් ඇහෙන බුද්දස්ස කාලෙක ධර්මයේ ඇහෙන පැත්තක ධර්මයේ තේරෙන විදියට ඉන්නවනම් කෙනෙක්ට ආදීනවත් වැටහෙන්න ගන්නවනම් ඒ කෙනාට ශන සම්පත්තිය පහළ වෙනවා. එතකොට ඒ කෙනා මොනා කර හිටියත් එයා දැකලා ඉවරයිනේ. අර ඉන්නේ මගේ අම්මා නෙමෙයි අම්මා මලා දැන් ඉන්නේ කුඩම්මා. අර බේකරිය ඇතුලේ හැදුනේ මෙන්න මෙහෙමයි බුලත් කෙලත් වැටුණා ඒකට මා බේකරිය ජනේලෙන් බලනකොට අවුට්පුට් එකේ නම් තියෙනවා හොඳ සොෆ්ට් එකට තියෙන මාළු පාන් ගෙඩියක්. අර ෂෝකේස් වල දාලා ස්ටෝල් වල හොඳට තියෙනවා. නමුත් මේ හදන විදිය දැක්කට පස්සේ හදන විදිය දැක්කේ නෑ කියන්න බෑනේ. හදන විදිය මේ වෙන විදියක් කියලා අතන කර්ණම් ගහලා පරසක් වල ගහලා මැනේජර්ලා කිව්වා සේවකයෝ කිව්වා මම ඇස් දෙකටම දැක්ක හදන විදිය. ඒකට අර කලින් කාපු කැමැත්තෙන් කලින් දුන්න වටිනාකම දීලා ඒ ක්වොලිටි එකෙන් කන්න බෑ. දැන් කනවා නම් කණ්ඩ වෙන්නේ දැනගෙන. ඒකේ අසුබය දැනගෙන, ඒකේ අප්පිරියාව දැනගෙන, ඒකේ අපිට හැදෙන්න පුළුවන් ආදීනව ලෙඩ, පාචනය, කොලරාව, බඩේ අමාරුව දරුවෙකුට දෙන්න සුදුසු නෑ, බිරිඳකට දෙන්න සුදුසු නෑ, කිරි දෙන අම්මා කෙනෙකුට දෙන්න සුදුසු නෑ කියලා සමස්ත ආදීනවෙම දැනගෙන තමයි ඊට පස්සේ කනවා නම් කණ්ඩ වෙන්නේ. තේරෙනවද? ඒ කෑමයි කලින් කෑමයි සම්පූර්ණම අහකට පොළොව වගේ වෙනසක් තියෙනවා. ඒකයි දික්ටි සම්පන්න වීම සහ මේ අපි පෘථග්ජන ස්වභාවයෙන් ඉඳගෙන මිච්ඡාවෙන් ඉඳගෙන මිච්ඡාවන්ට බැඳිලා දික්ටි වලට බැඳිලා ලෝකේ දකින්න විදියයි අවිද්‍යාව සහගතව සහ විද්‍යාව කියන ඒ කියන්නේ දුක්ඛේ ඥානං දුක්ඛ සමුදය ඥානං මට්ටමට අපි එනවනම් ඒ කියන්නේ සත්‍ය ඥානයට පැමිණුණාට පස්සේ තමයි කෘත්‍ය ඥාන කෘතඥාන වලට යන්න පුළුවන්. ඒතකොට එයා කොහොම කරනංග ගහ හිටියත් මොන කාමයේ අසුරු කර හිටියත් ඒ කෙනා
තව භවයේ කොච්චර ප්‍රමාද වෙවි හිටියන් නැතේ භවං අට්ටමං ආදියන්ති කියන ගැරන්ට් එක බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙනවා. හැබැයි ප්‍රමාද වෙවි ඉන්න කියලා නැහැ. තේරෙනවද? ඉක්මනට කරගන්න එක අපි අතේ තියෙන වැඩක්. අර මං තාත්තත් එක්ක කතා කරනකොට කිව්ව උපමාව වගේ. කියන්නේ දැන් කෙනෙකුට ඇමරිකාව ගිහිල්ලා සංගීතයක් බලන්න තියෙනවා. ඒ සංගීතය බලන්න ආසයි. දැන් ඔන්න ඔක්කොටම කලින් කරන්න ඕනේ මොකද්ද? ඇමරිකාවේ එයාපෝට් එකකින් ওই රටට ගොඩ බහින්න ඕනේ. එතකොට දැන් අපි කියන්නේ manuss ලෝකයට සුගතියකට ඇවිල්ලා ගොඩ බැහැලා ඉන්නේ ඇමරිකාවට. උපමාවේ උපමේයට අනුව. ඒතකොට එතනින් මෙහා ඉන්නවනම් දැන් තිරිසන් සත්තු ඉන්නවා. ඒගොල්ලෝ ගොඩ බැහැලා නැහැ. ඒගොල්ලෝ ඉස්සෙල්ලා ඩොකියුමන්ට් ටික හදා ගන්න ඕනේ. තේරෙනවද? ඒ ටික හැදෙන්නේ නැහැ. දැන් ඒක ලේසි නෑනේ. ඩොකියුමන්ට් හදන එක. නිකන් 2.50ක් තියාගෙන කරන්න බෑනේ ඒක. තේරෙනවද? ඒකට ලොකු ප්‍රොසෙස් එකක් තියෙනවා. අන්න ඒ වගේ කලා දේශියෙන්ම වෙන්න බැරි දෙයක්. වෙලා ආවා කියන්නකෝ. මේ එයාපෝට් එකකින් නැගලා වේන් එකකින් ඔන්න ඇවිල්ලා ඔහෙට බැස්සා. දැන් බැස්සට පස්සේ දැන් අපිට පුළුවන් කැමතිනම් සංගීතය බලන්න යන්න. අපි ආපු අරමුණට යන්න පුළුවන්. හැබැයි ඊට මෙහා තව යාළුවෝ කියනවනම් ලං වෙලා අපි අහවල් හොටෙල් එකට යන් බීච් එකට යන් අපි අහවල් ක්ලබ් එකට යන් අපි ඩීජේ එකක් බලන්න යන් එහෙම නැත්නම් තව කාන්තාවෝ පිලිපීන් කාන්තාවෝ ඉන්නවා අර කාන්තාවෝ ඉන්නවා මේ කාන්තාවෝ ඉන්නවා කියලා ඒ අය ඇසුරු කරන්න ගිහිල්ලා අරක පස්සට දාන්න පුළුවන්. ඒක තියෙන්නේ අපේ අතේ. පැහැදිලිද? ඒක ප්‍රඥා චෛතසිකයෙන් හසුරවලා ගන්න පුළුවන් කර්ම. ඒ කියන්නේ අපිට හම්බෙලා තියෙන යම් කේපබිලිටි එකක් තියෙනවා. හම්බුණාට පස්සේ ඒ කියන්නේ මේ අපි අත්දි කැල්ල කාට හරි කනට ගැහුවොත් කනට වදිනවා. අපිටත් අනිත් අතට වදින්න පුළුවන්. මොකද එයාටත් කේපබිලිටි එකක් තියෙනවානේ. නොගහ ඉන්නත් පුළුවන්. ඒ වගේ අර ආපු කාරණේ සංගීතයේ බැලීම නම් ආවට පස්සේ ඒ ප්‍රොසෙස් එක කරලා ඒ ඔක්කොම කරාට පස්සේ සංගීතේ නොබලා ඉන්නත් පුළුවන්. සංගීතය බලන එක කවදා හරි මට සංගීත තව තියෙනවානේ ඒවා බලන්න යන්න පුළුවන් කියලා එහෙම ඒක මිස් කරලා වෙන එකකට යන්න පුළුවන්. හැබැයි ඒක ප්‍රමාද වෙවි ඉන්න එක අපි තීරණය කරන එක. ඒ තීරණය කිරීමට ලැබෙන කේපබිලිටි එක නිශ්චිතතාවයක්වත් අත්‍යතාවයක්වත්. ඒ කියන්නේ මේක ඇවිල්ලා මේ නිත්‍ය දෙයක්වත් ආත්මීය දෙයක්වත් නෙමෙයි. අපි හසුරවනවා අපිට කන්ට්‍රෝල් කරන්න පුළුවන් කියලා නැහැ. කර්ම විපාකයේ ස්වභාවයක් ඒක. විපාකයේ දීලා තියෙන කර්මයට කාලයක් තියෙනවා, කැපැසිටි එකක් තියෙනවා. ඒ විපාක දුන්න කර්මයේ කාලය සහ කැපැසිටි එක. ඒ කියන්නේ අපිට එතනින් එහාට කන්ට්‍රෝල් කරන්න බෑ. යම් ප්‍රමාණයකට අපිට නීති දාලා දරුවෙක්ව බලා ගන්න පුළුවන්, ගුරුවරයෙකුට ගෝලයෙක්ව බලා ගන්න පුළුවන්. යම් ප්‍රමාණයකට එහා බෑ. ගෝලයා ගුරුවරයාවත් උස්සගෙන නැගිටින අවස්ථා එනවා. පුතා තාත්තා කියන දේ අහන්නේ නැති අවස්ථා එනවා. ඒක අපිට මේ ලෝකේ වසඟ කරගන්න පුළුවන්, අපේ කන්ට්‍රෝල් එකේ තියාගන්න පුළුවන් කර්මයක්වත් ධර්මතාවයක්වත් හේතුවත් ඵලවත් නෙමෙයි තියෙන්නේ. හැබැයි ලැබිච්ච කරපු කර්මයේ යම් විපාකයක කැපැසිටි එකක් සහ ඒකේ ටයිමින් එකක් තියෙනවා. ඒක විපාක දෙන යම් චිත්ත පරම්පරා ප්‍රමාණයක් ස්පර්ශ ප්‍රමාණයක් තමයි ওই ටයිමින් කියලා ගන්න. යම් අවකාශයක්, භූමියක්, ප්‍රදේශයක් තේනවද? එතනදී ආයු වර්ණ සැප බල ඒකෙන් අත්වෙන්නා වූ ඉෆෙක්ට් ටිකක් තියෙනවා. ඒක නැහැ කියන්නේ. ඒතර ওই ඉෆෙක්ට් වල ස්වභාවයට රැවටීම, ওই ඉෆෙක්ට් වල ස්වභාවය නොදන්න කමයි අවිද්‍යාව. ස්වභාවයට රැවටිලා ඒක ආයේ ඕන කරන එක තමයි තණ්හාව. ඒ කියන්නේ රැවටුණාට පස්සේ ඒක ආයේ ඕනි සාපේක්ෂව. ඒක ඌනතාවයක් තියෙනවා නම් අන්සැටිස්ෆයි නම් අපි සැටිස්ෆයි වෙන්න හදන එක තමයි තණ්හාව කියලා කියන්නේ. ඕන වෙනවා. ඒක හොයනවා. පැහැදිලිද? මම හිතන්නේ ඉස්සරලට මේ කියන්නේ මට පැහැදිලි කරන්න පුළුවන් යම් මට්ටමකට පැහැදිලි කරා. ඕක අර මේ අර ජවලන උෂ්ණත්වයට හේතු සකස් කරනවා වගේ ගින්න ගන්න අන්න අර අරූපී ධර්මවල පරමාර්ථ ජාතක ධර්මවල කර්ම කොටස, අවිද්‍යාව කොටස, තෘෂ්ණා කොටස. එතකොට ආහාර වලින් කොහොමද මේ කියන්නේ විද්‍යාමාන වුණාට පස්සේ පවත්වා ගන්න හැටි ජන ජාතක ධර්ම ටික. එතකොට ජාතක ධර්ම වලක් තියෙනවා ජනක හේතුව, සම්පාපක හේතුව, ඥාපක හේතුව කියලා මූල හේතුව සහ ලං කරලා දෙන හේතු සහ අනිත් තර්ඩ් පාර්ටි හේතු සහ ඒවයින් එන ඵලවල ස්වභාවය, ඒ ඵල ආය හේතු වෙන ස්වභාව ඔන්නෝවා තව ගැඹුරට විග්‍රහ කරනකොට ඔයා අර දකින්න තියෙන සේරම කුණුහරුප ටික දකිනවා. ඒ කියන්නේ අපි දකින්නේ හොඳ හරබනේ. එයාගේ ඇත්ත නෙමෙයිනේ. දැන් ගෑනු ළමයෙක් ගත්තත්, පිරිමි ළමයෙක් ගත්තත්, ආහාරයක් ගත්තත්, චිත්‍රපටියක් ගත්තත් දැන් ඔය තියෙන හැම එකක්ම තියෙන්නේ වෙන මොනාටවත් නෙමෙයි එක්ක ඇහැ පිනවන්න. එක්ක කන පිනවන්න. එක්ක නාසය පිනවන්න. ඒ එන්ටර්ටේන්මන්ට් නේ. එක්ක දිව පිනවන්න. එක්ක ඇඳුම් පැළඳුම් කයට අවශ්‍ය දේවල්. ඔය ඔක්කොම කරන්නේ මන පිනවන්න. හිතට සතුටක් ගන්න. මොනවා හරි උණතාවයක් සම්පූර්ණ කරගන්න. ගයක් හදාගන්නේ, කාන්තාවක් ගන්න, දරුවෙක් මල්ලෙක් හදාගන්නේ. ඇත්තටම ඔය ආයතන ටික පිනව ගන්න. ඒතකොට මුළු ලෝකෙම ව්‍යාපාර තියෙන්නේ
ওই ටික බිනවන්න ප්‍රොඩක්ෂන් එකක් තියෙනවා. ඔක ඇතුලේ කරන ෆැක්ටරිස් වල සේවකයෝ ඉන්නේ අවුට්පුට් එකක් හදන්න ඔය එක්ක ඇහැට එක්ක කනට එක්ක නාසයට එහෙම නැත්නම් එක්ක හිතට එක්ක කයට. තේරෙනවද? කයට එන එකත් හිතටයි ගන්න අන්තිමට. එතකොට මේ චිත්ත ප්‍රසාදය සඳහා ඕනෑකමක්නේ තියෙන්නේ බලනකොට. ඒ ඕනෑකම දෙන්නේ මොකද? ධර්මතාවල වෙරයිටි එකක්. පඨවියේ අඩු වැඩි වීමක්. ආපෝ වල අඩු වැඩි වීමක්. රස්නේ සීතල තේජෝ වල අඩු වැඩි වීමක්. පිම්බෙච්ච හැකිලිච්ච වාතයේ අඩු වැඩි වීමක්. ඊට පස්සේ රසයේ අඩු වැඩි. ඔය මහා ධාතු වල ඒවත් එක්කම උපදිනවා. උපාදාය රූප ටික මොනවාද? මහා භූත රූපත් එක්කම වර්ණ ගන්ධ රස ඕජා. ඕකේ වර්ණයේ වෙනසක්. රසයේ වෙනසක්. දවන තවන ඕජාවේ ඒ කියන්නේ ස්වභාවය වෙනස් වෙන එකේ වෙනසක්. රස වර්ණ ගන්ධ රස ඕජා. ඔය මහා භූත සහ උපාදාය ඔය සුද්දාෂ්ටකයේ ගතිවල ඔය තියෙනා වූ ධාතු ස්වභාවයන්ගේ ගතිවල වෙනසක් අපි හිතෙන් දැනගන්න ආකාරයේ අඩු වැඩියක් නේද තියෙන්නේ. චිත්ත නියාම ධර්මයේ විපරිණාමයක් විකෘතියක්. රූප නියාම ධර්මයේ විපරිණාමයක් විකෘතියක් තියෙන්නේ. විකෘතිය ප්‍රകൃතිය විදියට විකෘතිය විදියටම දකින්න නැතුව අපි ඒක ප්‍රകൃතියක් කියලා දකිනවා. ඒක මට එන එකක් මම දකින එකක් මට මෙහිම තව දුක්ක් තිබුණා නම් හොඳයි සාපේක්ෂව අඩුපාඩුවට ඊට වැඩි දෙයක් අපි දන්න හින්දා ඒකට සාපේක්ෂව වැඩි වේදනාවක් වැඩි සැපක් බලාපොරොත්තු වෙනවා හොයනවා හම්බ කරනවා ඒක හඹා යනවා ඒකට තමයි ඕනකම. ඒකයි බුදුරජාණන් වහන්සේ දුකේ හේතුව විදියට තණ්හාව පෙන්වන්නේ. ඇයි මේක අපිට පටන් ගත්ත දවස හොයන්න බෑ අවසාන කරන දවස හොයන්න බෑ. හැබැයි මේක හැදෙන්නේ මොකද්ද මේ වැඩපිළිවෙලට අහු වෙනවා මේකේ තියෙන වෙරයිටි එකට මේ විකෘති ස්වභාවයන් ධාතු නානත්වයට ධාතු මත්තකෝ ධාතු විසින් ධර්මතාව විසින් ධර්මතාව පවත්වාගෙන යනවා. අපි මේ ධර්මතාවල පවත්වාගෙන යනකොට ධර්මතාවලට ඉඩ දීලා අපි ඒකේ Nirodhe දකින්නේ ධර්මතාවල ස්වභාවය දකින්නේ ඒකේ වේගය දකින්නේ ඒ කියන්නේ අවිද්‍යාවෙන් ඉන්නේ. සංඥා විපල්යාසයෙන් ගන්න සැපදේ දුකදේ සැපයි කියලා ගන්නවා. අසුබදේ සුබයි කියලා ගන්නවා. නිච්චදේ අනිච්චදේ නිච්චයි කියලා ගන්නවා. එතකොට අනත්ත දේ අත්තයි කියලා ගන්නවා. මේකේ ආත්මයක් තියෙනවා මමත් ඉන්නවා. බාහිර සත්තු ඉන්නවා කියලා ගන්නවා. හැබැයි ඒ නොදන්නකම. ඒකට තමයි දුක්ඛේ අඥානම. මේ දුක දන්නේ නැහැ. දුක හැදෙන වැඩි පිළිවෙල දන්නේ නැහැ. ඒ කියන්නේ සත්‍ය ඥානෙ නැහැ. ඉස්සල්ලා සත්‍ය ඥානෙට දිට්ඨි සම්පන්න භාවයටපත් වුණාට පස්සේ ඒ කෙනා හිතලා කරනව නෙමෙයි ඊට පස්සේ. හැබැයි ඒ කෙනාට හිතලා කරන්නත් පුළුවන්. අර ඇමරිකාවට ගියාට පස්සේ සංගීත බලන්න යන්නත් පුළුවන්. විනේමට යන්නත් පුළුවන්. අදාළ ටාගට් එකට යන්නත් පුළුවන්. කියන්නේ මෙයාට තව සද්ධාව, සමාධිය, ඉන්ද්‍රිය ධර්ම තව තීරුව කරගෙන, තව ෂාෆ් කරගෙන ඉක්මන් කරගන්න හැකියාවකුත් තියෙනවා. හැබැයි ඒක අපිට ඕනාවට කරන්න බැරි සීමාවේ තියෙන්නේ අපි අහේතුකව ඉන්නකම්, ද්වේතුකව ඉන්නකම්. ඒ කියන්නේ සත්‍යෝ සතර අපායේ ඉන්නකම් මිනිස්සෙක් වෙලත් අර කිව්ව මාණ්ඩලික මමායක මන්දබුද්ධික ජාත අන්ධ ජාත බිහිරි මට්ටම් වල ඉන්නවනම් ඒ කෙනාට අර ධර්මතාවය වැටහෙන්නේ නැහැ. මේ හොඳට ඇහැකන තියන අයටත් වැටහෙන්නේ නැති තැන අර අයට ඒක මේ සිද්ධ වෙන්න අභව්‍ය කාරණයක්. භව්‍ය කාරණයක් නෙමෙයි ඒක. එතකොට ඒක ඉම්පොසිබල් එකක් හින්දා ඒ අයත් හැබැයි යම් හේකින් පින්දහම් කරගෙන ඊළඟ ජීවිතේ ඒ කෙනාට ඒකට හේතු සකස් වෙනවා වෙන්න පුළුවන්. ඊළඟ ජීවිත කිහිපකින් සකස් වෙනවා නම් මේ ජීවිතය අභව්‍යයි. පැහැදිලිද? එතකොට ඒ ඔක්කොම පහු කරලා අවිල්ලා තියනවා කියලා කියන්නේ අවිල්ලා තියෙන්නේ නිවන් දකින්න මේ හේතු සකස් කරගෙන තමයි. හරිද? එතකොට ඒ කෙනා ප්‍රමාද වෙවි ඉන්නවද? ඒ කැපැසිටි එක පාවිච්චි කළේ පුණ්‍ය විපාකයක් නේ. ත්‍රි හේතුක ප්‍රතිසන්දි විපාකයක් තියෙන්නේ. ඒක විපාකය මේ සම්මුති මරණය වෙනකම් අපේ භවාංග ගතිසිත කියලා තියෙනවා. ඒ ගතියට කලකිරවන දැන් උදාහරණයක් විදිහට මගේ ජීවිතේ ගත්තොත් එහෙම වෙන ආයගේ උදාහරණ වලට වඩා මට ඒක දැනෙන හින්දා කොච්චර උගත්කම ගන්න පුළුවන් වුණත් ලෝක විශ්ය තේරුම් ගන්න පුළුවන් වුණත් හම්බ වෙන පොඩි තැනට ගියත් එතන මැනේජ්මන්ට් එකට යනකම් පොඩි කාලෙකින් යන්න පුළුවන් වුණත් ඒක අවංක මේ සේවය සැපවීම දැනුම එතකොට හිතා ගන්න බැරි වැඩෙක් කියලා හරි පිළිගැනීම මොනාට ගියත් ධර්මතාවය විසින් ටොක්ක්ක් ඇනලා ඉවරලම් භාවය ඕකට නෙමෙයි කියලා කලකිරීමක් ඇති කරනවා. තේරෙනවද? මොනම හරි හේතුවක් හිතා ගන්න බැරි අවස්ථාවක අර සම්තතියම විදුණා වගේ හිතා ගන්න බැරි බොරු දෙයක් කියලා මොනාරි හිතන්න දෙයක් කියලා අපිට පේන්නේ ඒක මේ එන මහා කර්මයක් කියලා කර්මයේ ආස්සේ මෙස්වලාගෙන ඉන්නේ නිර්වාණය බලනකොට. ඇයි දැන් අරක ලැබෙන්න තියෙන උපරිම විදියට හොඳටම ලැබුණා නම්
ඒකත් එක්ක මං ආපු ගමන පැත්තකට දාලා ඉවරලා ආපු කාරණේ පැත්තකට දාලා අර සංගීතය බලන්න යන්නේ නැතුව ඊට වැඩිය දේවල් වලට යනවා. එතකොට ඒ කියන්නේ ඕනාට වැඩිය ලැබීමත් සංසාරයේ ප්‍රමාද කිරීමක් වෙනවා. හැබැයි ඒක පාවිච්චි කරලා ලැබිච්ච ප්‍රඥාව, ඒ ලැබිච්ච මේ කර්මයේ විපාකයේ ඉෆෙක්ට් එක හොඳ පැත්තට අරගෙන ප්‍රඥා චෛතසිකේ දිනු කරගන්න, යෝනිසෝ මනසිකාරය දිනු කරගන්න, මේ ධර්මයේ ප්‍රගුණ කරගන්න, ධර්මයේ දකින්න, ධර්මතාවය අවබෝධ වීම තුළින් ධර්මය අවබෝධ කරගන්න යොමු කරගත්තොත් අර ඔක්කොම කතන්දරේ තේරෙන්න ගන්නවා. කියන්නේ මීට වඩා මට මේ දැන් හම්බෙන්නේ රොඩු බලනකොට. කලින් රජවරු වෙලා, ශක්තිති රජවරු වෙලා ප්‍රාදේශීය රටවල් පාලනය කරලා තියෙනවා. මේ ලෝකය පාලනය කරන්න ඇති, දිව්‍යතල පාලනය කරන්න ඇති. දැන් එහෙම මොකුත් නැහැ. එක ෆැක්ටරි එකක එක්ක PM කෙනෙක්, එක්ක ඇසිස්ටන්ට් මැනේජර් කෙනෙක් සොච්චම් පඩියක් ගන්න. නමුත් ඒක අල්ල ගන්නවා. මම මගේ රස්සාව මගේ පඩිය. නමුත් ඒ රස්සාව ඒ පඩිය ගන්න ඒකයට විඳපු ආදීනවය, ඒ පොඩි ආස්වාදයකට විඳපු ආදීනවයි මව් කුසෙන් එළියට ඇවිල්ලා අවුරුදු 5 වෙනකොට දැන් අවුරුදු 2ක් මොන්ටිසෝරි යවනවා. ඊට පස්සේ එක වසරේ ඉඳලා 5 වසරේ ශිෂ්‍යත්වයට යනවා. මොනතරම් කණ්ඩ බොණ්ඩ දෙන්න ඕනේද? මොනතරම් ඉස්කෝලේ යන්න ඕනේද? මොනතරම් ඇඳුම් හොදන්න ඕනේද? ඊ ඔක්කොම කරලා ඒකත් ඕලෙවලුත් පාස් වෙලා එළවලුත් පාස් වෙලා සමහරට උපාධියකුත් කරලා තව අවුරුදු ගාණක් දුක් විඳලා තමයි ඊට පස්සේ ගිහිල්ලා මාසෙකුත් වැඩට ගිහිල්ලා තමයි අර පඩියක් ගන්නෙ. ඒ පඩිය ගැනීමේ ආස්වාදයත් එක්ක පිටිපස්සේ තියෙන ආදීනමේ කොච්චරද කියලා චුට්ටක්වත් හිතෙන්නේ අරක මොටිවේෂන් එකක්, ඒක ඇචීව්මන්ට් එකක්, ඒක ජයග්‍රහණයක් කියලාමයි දකින්නේ. ඒතකොට එතන තියෙන්නේම තනිකර වහගත්තු අවිද්‍යාවක්. ඒක රියැලිටි එකේදී සාධාරණී කරලා කරනවා කියන්නේ අර தත්ත්ව 24කින් මහා බලයකින් කර්ම මූලිකව ජනක කර්මය ජනක හේතුව විදිහට කර්මය මූලික වෙලා ලීඩ් කරලා අනිත් ඒවා හේතු කරගෙන එනර්ජි ෆෝස් එකකින් අල්ලලා දෙනවා. දිව අල්ලනවා, කය කන අල්ලනවා, ඇහැ අල්ලනවා, කය අල්ලනවා. විශේෂයෙන් ඒ කය අල්ලන්නේ ඒ විදිහටම බයෝ කිමිකලි අපේ ස්නායු තන්තු සංවේදීතාවයේ වැඩිම ස්ථානවල ස්පර්ශ වෙනකොට ඒ ස්පර්ශයේ දැනෙන්නා වූ ඒ හේතු ප්‍රත්‍යයෙන් වේදනාව දැනෙනවම තමයි. ඒක විදියට දකින්න නැතුව ඒකේ ස්වභාවයක් පුණ්‍ය විපාකයක් මෙන්න මේ විදියට ඇවිල්ලා ඒකට අහු වෙලා හිටියොත් එimhe සංසාරේ අතරමං වෙලා මහා ආදීනව ගොඩක් ලෙඩ කෝටියක් ප්‍රකෝටියක් මරණ කෝටියක් ප්‍රකෝටියක් එතකොට හිත පපු පැලෙන්න මේ heart attack හැදෙන්න අපිව දාලා යනවා නම් බොක්කෙම දිවෙන් දිව ගාගෙන හිටපු අය යනකොට අප්පියෝ යෝහි විප්පයෝගෝ දුක්ඛ මරණ දුක එනවනම් ඒ ආදීනව කොච්චර විඳලා තියෙනවද අර එක මේ සුජාතාව හරියන්නේ මට මතක නැහැ එයාගේ දියණියක් මැරිලා මේ බුදුරජාන් වහන්සේ ගාවට අඬාගෙන ගියාම අහනවා ඒ නම කියලා මේ කොයි දුව ගැනද ඔය අඬන්නේ කියලා. මොකද ඒ නමින්ම කොච්චරද වාරයක් 84000 වාරයක්ද කොහෙද මැරිලා තියෙනවා 84 වාරයක් හරි ඔන්නෝම ඒ නමින්ම මැරිලා තියෙනවා කියන. ඒකට කොයි කෙනාගෙනද දුක් වෙන්නේ කියලා අහනවා. පැහැදිලිද? අන්න ඒ වගේ අනවරාග්‍ර සංසාරයක් තියෙන. ඉතින් අපේ නෑදෑයෙක් නොවිච්ච, අම්මා තාත්තා නොවිච්ච, දුව පුතා නොවිච්ච, බිරිඳ නොවිච්ච, සහෝදරයෙක් නොවිච්ච එකදු සත්වයක්වත් නැහැ කියන මේ බල්ලා පුතා සුද්ධ ජීවියා ඉඳන්ම අපේ අම්මා තාත්තා වෙලා තියෙනවා. ඕගොල්ලෝ අපි නෑදෑයෝ බිරිඳ සැමියා වෙලා තියෙනවා. එතකොට දුව පුතා වෙලා තියෙනවා. මොනතරම් දීර්ඝ සංසාරයක්ද එතකොට. එතකොට එහෙම ගත්තොත් එහෙම මේ කිසි කෙනෙකුට අපිට ගහන්න පුළුවන්ද, බයින්න පුළුවන්ද, වෛර කරන්න පුළුවන්ද මේ ඔක්කොම සංසාරගත නෑ ඔය වෙලාවනි බලනකොට. චිත්ත පරම්පරාවේ මේ කය අතහැරලා විතරයි ඊළඟ මේ කලින් ඒවල අපේ නෑදෑයෝ බලනකොට. අපි කනට ගහන කෙනා. අපි මරන්න උත්සාහ කරන කෙනා. අපි වෙඩි තියන කෙනා. එතකොට එහෙම බලනකොට ඕක දැන් එතකොට සාපේක්ෂව අරගෙන දැන් හම්බෙන දෙයට අහු වෙනවා කියන්නෙම ඒ පච්චුප්පන්න ස්පර්ශයට කර්ම විපාකයේ තියෙන නානත්වයට ධාතු වෙනස්කම් වලට අපි අහු වෙනවා. ඇයි? මොකද ඒකේ ප්‍රතිඵලය ඒකමනේ ගින්දරකින් ගින්දරම නෙන්නේ. ඒක ගින්දර ස්වභාවයේ ගින්දරෙන් ගින්දර ස්වභාවය දෙන එක ඒකට අයිති දෙයක්. ඒකේ රාජකාරිය චිත්ත න්‍යාම ධර්මයේ හිතේ ස්වභාවයම තමයි එයාට මන ධම්ම අරමුණු මතක් කරලා ගන්නවා කියන එක. ඒකට කොහෙවත් මතක තියෙනව නෙමෙයි. එයාගේ ප්‍රත්‍ය ලං වෙනකොට එයාගේ අවුට්පුට් එකමයි ඒක. පැහැදිලි නේද? ඔක තව ගැඹුරට කතා කරනකොට තියෙන ඔක්කොම ෆ්‍රෙෂ් කියලා ගන්න. ඒ කියන්නේ දැන් ඔයාට මලක් දකින්නකොට ඒ මල තිබ්බ මලක් නෙමෙයි. හැබැයි පරණ මල්
දැකලා තියෙනවනේ. පරණ දැකපු මල් වලින් අඳුර ගන්න. තේරෙනවද? ඒ කියන්නේ නාම රූප පත්‍ය විඥාන කරනවා. පරණ නාම රූප සංඥා නිමිති සටහන් සංකාර වලින් අලුත් මල පිළිබඳව චක්කු විඥාන. හැබැයි මේ මල රහතන් වහන්සේට පරණ මල් නැහැ. රහතන් වහන්සේ දකින්න දේ අලුත්ම දිත්තේ දිත්ත මත්තම්. එතකොට ඒක මලක් කියලා සම්මුති ලෝකේ ප්‍රඥප්තිය අඳුර ගන්නවා. හැඩතලේ අඳුර ගන්නවා. නමුත් උන්වහන්සේට මලෙන් කරන්න වැඩක් නැහැ. අපිට දුන්න කෙනා දැන් ගෑනු ළමයෙන් මලක් දුන්නා නම් දුන්න ගෑනු ළමයක් ඉන්නවා මට මලක් දුන්නත් කියලා තියෙනවා. ඊට පස්සේ එතනින් එහාට කරන ප්ලෑන් එක සමහර විට කසාදත් බැඳලා ළමයිනුත් හදලා එතනිනුත් නවතින්න නැතුව ආත්ම භාව 7ක් මං වාත් එක්ක ඉන්න සංසාරේ මැරෙන තුරාම චුත වෙන තුරාම නිවන් දකින්නකම් වාත් එක්ක ඉන්නම් කියන දැනටම හිතලා පතලා කියලාත් ඉවරයි. දික්කරේ මලක් වුණාට. පැහැදිලිද? නමුත් මගදීම ඊට මෙහා තියෙන මේ එපා වීම අනිත්‍යතාවයත් එක්ක ඒ කිසි සිතුමක්වත් පැතුමක්වත් ස්ථිරව තියෙන්නේ නැහැ. ඒවා වෙනස් වෙනවා ළඟ නැවෙන හේතුත් එක්ක. ගහන්න සිද්ධ වෙනවා, එලවන්න සිද්ධ වෙනවා, දික්කසාද කරන්න සිද්ධ වෙනවා. අර හිතපු කෙනා නෑ ලෝකේ අනිත් ඔක්කොම ඉන්න අය හොඳ වෙනවා. මෙයා තමයි ඉන්න නරකම කෙනා වෙනවා දෙන්නට දෙන්න. මොකද ඒකට හේතුව තමයි අර පච්චුප්පන්න මොහොතේදී අපි අහුවෙලා. එතනින් මෙහා සිද්ධ වෙන්නා වූ ආදීනවේ ඇත්ත දැකලා නැහැ. ඒ කියන්නේ අවිද්‍යාවෙන් ඉන්නේ. විද්‍යාසහගතයි කියලා කියන්නේ ඔය ආදීනව දකින්න. ආදීනව දැකීම තුලින් තමයි ආස්වාදයේ ආදීනවේ දැකීම තුලින් තමයි නිස්සරණයට පළවෙනි ස්ටෙප් එක තියන්න පුළුවන්. ඊට පස්සේ තමයි නිස්සරණය සඳහා කරන්න තියෙන වැඩක් තියෙනවා නම් කරන්නේ. එහෙම නැත්නම් නිස්සරණය සඳහා විදර්ශනා කරන්න. නිස්සරණය සඳහා නිස්සරණයට කැමැත්තෙන් තමයි ලෝකය අල්ලන්නේ. ඒ කියන්නේ ලෝකය දකින්නේ. ලෝකය අල්ලනවා නෙමෙයි ලෝකය දකින්නේ. ඒකට එහෙම ඉන්නකොට එයාට අර බ්‍රේක් ගහලා ඉන්න හින්දා කොයි මොහොතේ හරි නවතිනවා. මොකද ඒ தත්ත්වයටපත් වෙනවා. ඒක වේගවත් වෙන්න පුළුවන් සමහර සිදුවීම්. ඒ කියන්නේ එයාට දැන් එයාට කර්මය දැන් සකස් වෙලා තින්නේ එහෙමනම් දකින්න හැම දෙයකින්ම හැමතිස්සෙම ටච් නොවුනට අර අතක් කපලා දාපු කෙනෙක්ට හැමතිස්සෙම අත නැහැ කියලා දැන් නිදියන් ඉන්න වෙලාවේ මතකත් නැහැ. අනිත අතෙන් වැඩක් තියෙන වෙලාවට අත පාවිච්චි කරන්න යනකොට එයාට මතක් වෙනවා මගේ අත නැහැනේ. එහෙනම් ඉතින් අනිත් අතෙන් ඔක්කොම කරගන්න දෙපෑනේ කියලා මතක් වෙන වෙලාවල් තියෙනවා. ඒ වගේ අර ධර්මතාවයේ දන්න කෙනාට හැමතිස්සෙම මේක ටච් නොවුනත් එයා ටච් වෙන වෙලාවට ආයේ ධර්මතාවයට අදාළ ප්‍රත්‍ය හේතු සකස් වෙනවා මේක කෙලවර වෙන්නේ. පැහැදිලි නේද? මේ පැහැදිලි අයියේ. ඔව් ඒක තමයි. ඒක දැන් අර ඔයාගේ ගැඹුරු ප්‍රශ්නෙට ඒ කියන්නේ හෙලෝ අයියා. ඔව් මේ අනේ මම මේ ආගෙන හිටියා මේ වුණාට මට සැරේ මේ ගොඩක් මග ඇරුණා. මොකද මේ පොඩි එක්කෙනත් එක්ක දඟල තමයි අහන්න උනේ. මුල් ටිකේම ගොඩක් මග ඇරුණා. මොකද මේ වයිෆ් වෙත්ත දතක් ගලවලා. එයා මේ ඒක නිසා එයා නිදි මං තමයි ඔක්කොම ටික කරන්නේ. ඒකයි මේ මොකද්ද මේ ගැටලු මට අහන්න ඔව් ඒක තමයි. පොඩි දේවල් ටික මට වාගේ අහන්න ඔය කියදි මට මේ අහන්න ආපු එක දේවල් ටිකක් තියෙනවා. ගත්තා එකක් තමයි දැන් මේ දැන් අපි කර්මය නිසා තමයි ඇහැ අරගෙන ඉන්නේ. කර්ම නිසා තමයි පංචේන්ද්‍රියම් අරගෙන ඉන්නේ කර්ම නිසානේ. හරිද? බුදුදහමේ කොතන හරි සඳහන් වෙලා තියෙනවද? දැන් බුදුදහමේ සඳහන් වෙලා තියෙන විදිහට මන් දන්න තරමට කියන්නේ පූර්ණ ඉන්ද්‍රියන් අරන්යේම කුසලයක්. පිනක් විතර නෙමෙයි ඒක කුසලයක්. මොකද දැන් ඉන්ද්‍රියන් දුර්වලතාවයක් තියෙන කෙනෙක් අර කිව්වාගේ කියලා තියෙනවනේ අන්ධයෙකුට, ගොළුෙකුට, බීරෙකුට මේ අරහත් භාවයට පත් වෙන්න බෑ කියලා බුදුහාමුදුරු දේශනා කරලා තියෙනව නේද? ඔව් ජාතන්ද ජාත බීරි අය ද්වි හේතුකයි කියලා තමයි සඳහන් වෙන්නේ. සඳහන් කරලා තියෙනවනේ. එතකොට දැන් බුදුදහමේ කොතනකවත් එතකොට මේ ඒ වගේ කෙනෙක් භාග්‍යවන්තයි කියලා සඳහන් කරලා නැහැ. ජේසුස් වහන්සේ නම් කියනෝනේ දැන් අන්ධයා භාග්‍යවන්තයි, කොරයා භාග්‍යවන්තයි කියලා එහෙම කියනෝනේ. නමුත් බුදුදහමේ එහෙම එකක් සඳහන් කරන්නේ නැහැ. එතකොට දැන් අපි ඒ වුණාට දැන් අපිට තේරෙනවා මේ කියන්නේ සම්පූර්ණ ඉන්ද්‍රියන් තිබීමම භාග්‍යයක්. හරිද? එතකොට දැන් මේ සම්පූර්ණ ඉන්ද්‍රියන් තිබීම කියලා කිව්වම අපි ගත්තොත් එහෙම දැන් පුරුෂයෙක් ගත්තොත් ඒ පුරුෂයාගේ පෙනුම ගත්තත් එයා දැන් බුදුවරයෙක් උනත් දෙතිස් මහා පුරුෂ ලක්ෂණ කියලා ගත්තම එතන තියෙන්නේ ඇත්තටම මේ සම්පූර්ණයෙන්ම
අංග සම්පූර්ණ පුරුෂ ලක්ෂණ ටිකක්. ඒතර මේ පුරුෂ ලක්ෂණවල මේ පුරුෂයෙකුගේ තියෙන්න ඕන සැබෑ පෞරුෂත්වයේ වගේම පෙනුම ලස්සන හැම එකම තියෙනවා. එතකොට ඔව්. ඒ කියන්නේ මේ ලෞකික ජීවිතයේ මේ පංචේන්ද්‍රියයන් පිනවනවා නම් ඒ පිනවන එකේ උපරිම පිනවන්න පුළුවන් මට්ටමක තමයි මට තේරෙන හැටියට මම මේ කතා තේරුම් කරන්නේ එක. ඒක මම වෙන විදිහකට දේශීය මම එහෙම කෙටියෙන් කියන්නේ. ඒ පිනවන්න පුළුවන් මට්ටමක තමයි බුදුරෙක් උපත් කියන්නේ බෝධිසත්වෙක් උප්පත්ති ලබන්නේ. නමුත් එයා එතනින් එහාට කියලා මේක අවබෝධ කරගන්න කියන එක. හරි? එතකොට මං අහන්නේ දැන් අපි කියනවා කර්ම නිසා තමයි මේවා සකස් වෙලා තියෙන්නේ. කර්ම නිසා මේක ඇවිල්ලා තියෙන නිසා අපිට මේක මේ දැන් අපිට ඒ කියන්නේ නමුත් අපිට සම්පූර්ණයෙන් හොඳට දකින්න පුළුවන්කම හොඳට ඇහෙන බව හොඳට දැනෙන බව මේ ඉන්ද්‍රියන්මම සම්පූර්ණයෙන්ම ඉතා හොඳින් ඒ කියන්නේ හොඳට සංවේදනය වෙන දීමම එක පැත්තකින් ඒක භාග්‍යයක්. මම කියන එක වට තේරෙනවද නැහැ මොකද මම අහන්න යන්නේ. තේරුණාද? ඔව් තේරෙනවා. ඒ කියන්නේ ආස්වාදයට තියෙන දේවල් ආස්වාදය දැනෙන විදියට උපරිම ඵලයේ විදියට මේ බුදුරජාණන් වහන්සේනේ දෙතිස් මහා පුරුෂ ලක්ෂණවල රස වුණත් ඒ දිව වුණත් ඒ හැම දෙයක්ම සාමාන්‍ය කෙනෙකුට වඩා උපරිම ඵලය නෙලන්න පුළුවන් විදියට නේ හැම දෙයක්ම පිළිලා තියෙන්නේ මහා පුරුෂ ඒක ලක්ෂණ. තමයි. ඒක තමයි මම කියන්නේ. එතකොට ආස්වාදයේ කියන එක දැනීම එතකොට දැන් අපි දැන් ඔයා කතා කරනදී අපිට දැන් තැනින් තැන මට ඇහුණාර මේ අපවා කියනවා දැන් අපිට මේ කර්ම නිසා කරන්න දෙන්න අපිට මේක පේනෙනවා අපිට මේක අහු වෙනවා මෙහෙමයි කියලා. නමුත් අපිට එම් පෙනීම අපිට අපේ කර්මය එහෙම පෙනෙන්න පුළුවන්. අපි හිතමුකෝ දැන් අපේ කර්මයේ දුර්වලතාවය ඒ කියන්නේ අපි එහෙම කර්ම කරලා නැතුව අපි ඇස් දෙකක් නැතුව ඉපදුනා කියලා. එතකොට ඒක අභාග්‍යයක්. අපි එහෙම කර්ම කරලා නැතුව අපිට එහෙම සංවේදී හමක් නැතුව ඉපදුනා කියලා හිතන්නකෝ. ඒක අභාග්‍යයක්. අපි එහෙම කර්ම කරලා මං කියන්නේ ඔයා කියපු විරුද්ධ දෙයක් නෙමෙයි මම මේ කතා කරන්නේ. මං කියන්නේ ඒ බුදුහම ඒක කොතන හරි විග්‍රහ කරලා තියෙනවා. ඔය දේ මෙහෙම සම්පූර්ණ ඉන්ද්‍රියන් ඇතුව ඉපදීමම තමයි භාග්‍ය. මේ සැපේ විඳින්න පුළුවන්කමම භාග්‍යයක්. නමුත් ඒතනින් එහාට යන්න පුළුවන් ප්‍රඥාවකුත් අරගෙන උපදින්න ඕනේ කියන එක කියන්නේ. ඔව් ඒක මට තේරුණා. ඒ කියන්නේ මේ දේවල් ਸਰව සම්පූර්ණව පිහිටීම එතන තමයි දැන් අර ක්ෂණ සම්පත්තියට හේතු නැති වෙන අවස්ථාව වෙනවනේ කට්ටිය දැන් අබුද්දස්ස කාලෙක ඉපදුනාට වැඩක් නැහැනේ. තේරෙනවද? දැන් ඔන්න බුද්දස්ස ඒ කියන්නේ ක්ෂණ සම්පත්තියට හේතු වෙන්න නම් අබුද්දස්ස කාලේ වෙන්න ඕනේ. මේ බුද්දස්ස කාලේ වෙන්න ඕනේ. අබුද්දස්ස කාලෙක මේ මොන විදියට සක්විති රජ කෙනෙක් වෙලා ඉපදුනත් වැඩක් නැහැනේ. එයා කෙලවර කරන්නේ නැහැනේ. තේරෙනවද? එතකොට මේ අනිවාර්යයෙන්ම ධර්මය අවබෝධ කරගන්න නම් මේ ඉන්ද්‍රිය වලින් ප්‍රයෝජන ගන්න නම් මේ ඒතර ඇහෙන් ඇහැක් හදන්න නැති මට්ටමටම ධර්මතාවයේ තේරුම් ගන්න නම් ඇහැ කන හොඳටම තියන අය වුණා සක්විති රජ කෙනෙක් මහා පුරුෂ ලක්ෂණ දෙතිස් මහා පුරුෂ ලක්ෂණ තියෙන අනිත් කෙනානේ සම්මා සම්බුදු සහ සක්විති රජ. එතකොට බලන්න මහා පුරුෂ ලක්ෂණ තියෙන සම්මා සම්බුදුරජාණන් වහන්සේ ස්වයම්භූ ඥාණයෙන් ධර්මය අවබෝධ කරලා සම්මා සම්බුද්ධත්වයෙන් අරහත්භාවයටපත් වෙනවා. සම්මා සම්බුද්ධත්වයටපත් වෙනවා. ලෝකෙට ධර්මයක් දේශනා කරනවා. සම්මා සම්බුද්ධ ගුණය කියන්නේ ඒක. එතකොට මේ සක්විති රජතුමාටත් දෙතිස් මහා පුරුෂ ලක්ෂණ තියෙනවා. අබුද්දස්ස කාලේ සක්විති රජ කෙනෙක් පහළ වුණත් වැඩක් වෙන්නේ නැහැ. ලෝකයේ හොඳට භුක්ති විඳලා නමුත් කෙලවර කරන්නේ. හැබැයි ධාර්මිකව මේ ලෝකේ පාලනය කරනවා. එයාට අර තියෙනවනේ මේ සක්විති රජතුමාට පහළ වෙන දේවල් ඒවත් එක්ක යුද්ධ කරන්නේ නැතුව හොඳට පාලනය කරනවා. හරිද? ඔව් එතකොට නේ එතනදී ඒක තමයි මම එතනින් ඇහුවේ දැන් ඒ කියන්නේ අපේ මේ ඉන්ද්‍රියයන් හොඳින් දැනීම අභාග්‍යයක් නෙමෙයි කියන එක මම ඒක බුදුදහමේ කොතන හරි කෙලින්ම කියලා තියෙන දෙක. ඒක භාග්‍යයක් විය යුතුයි. එහෙම වෙන්නේ නැත්නම් මොකද ඉන්ද්‍රියයන් අපිට ඉන්ද්‍රියයන් භාගයට පිටවන්න අපිට මේක තේරුම් ගන්න තවත් අමාරු වෙනවා. ඒක මම කියන්නේ. ඒ කියන්නේ එතකොට සාමාන්‍ය කියන්නේ මට දැනෙන විදිහට නිකන් මට තේරෙන විදිහට මම කතා කරන්නේ ඒක කොතන හරි ධර්මයේ කොයි විදිහට විග්‍රහ කරලා තියෙනවද කියන එක මම අහන්නේ. දැන් ඒ කියන්නේ
බොහෝ දුරට මේ ධර්මය අවබෝධ කරගන්න දැන් මේ බොහොම කලාතුරකින් දැන් ඔය මේ බුදු ධර්මයේ කතාවේ අරහත් භාවයටපත් වෙච්ච අරහතුන් වහන්සේලා අතර මේ මම දන්න තරමට ඔය ආශාවන් හැඟීම් මොකවත්ම නැතුව ඔය මේ අර කවුද අපේ මේ මහා කාශ්‍යප හාමුදුරුවෝ ඇරෙන්න අනිත් හැමෝගෙම කතාවල එහෙම එකක් කතා කරලා නැහැ. එතකොට මම කියන්නේ මේ ආශාවන් හැඟීම් දැනීම් කියන එක මේ දැනීම කියන එක සාමාන්‍යයෙන් ඒ කියන්නේ ප්‍රඥාව නෙවෙයි. නමුත් මේක ඒ කුසලයේ උපරිම කරගෙන මේ කියන්නේ මේ පරිණාමයේ උපරිමයට යද්දී මේ ඉන්ද්‍රියන් ඉතා පූර්ණව තමයි පුරුෂයෙක් ඉපදුනන උපදින්නේ. ස්ත්‍රියක් ඉපදුනන උපදින්නේ එයාගේ ස්ත්‍රියක් හැටියට එයා ඉතා පූර්ණ ලෙස. එතකොට මේ පූර්ණ ලෙස ඉපදිච්ච කෙනෙක් ඉතා සංවේදී. එයාට ඉතාවත්ම හොඳට ඉන්ද්‍රී දෙය දැනීම තියෙනවා කියන එක මම අදහස් කරන්නේ. එහෙම කෙනෙක් තමයි එතනින් එහාටත් ගිහිල්ලා මේකේ උපරිම සංවේදනය ලැබුණාට පස්සේ එතනින් එහාට යන්නේ කියනවා. මං අන්න එහෙම දෙයක් මට දැනෙනවා. මට ඒක තේරෙනවා. අනිත් එක දැන් ඔය දැන් ඒක වෛදික වේදයේදී ප්‍රශ්නයක් නෙමෙයි ඔයා පැහැදිලි කිරීමක් නේද? ප්‍රශ්නයක් නෙමෙයි. නෑ මට එහෙම දැනෙනවා. මට එහෙම පැහැදිලි කිරීමක් ඒක මම අහන්නේ ඒක බුදුදහමේ එහෙම පැහැදිලි කිරීමක් තියෙනවද නැත්නම් මම කියන එකට විරුද්ධ එකක්ද බුදුදහමේ කියන්නේ? එහෙම නැත්නම් ඒක වැරදිද මං කියන්නේ? මොකද ඒක දැන් මං කියවේ දැන් බුදුහාමුදුරුවෝ දෙතිස්මා පුරුෂ ලක්ෂණ පුදුනා බුදුවරේ ඒ වගේ පූර්ණ ඉන්ද්‍රිය නැතුව ඉපදීමක්. ඒතර බුදුදහමේ සඳහන් කරලා තියෙනවා අන්ධයෙකුට ගොළුෙකුට මේක කරන්න බෑ කියලා. එතකොට එහෙමනම් ඒක බුදුදහමේ ඊට විරුද්ධ මං කියන එකට විරුද්ධ දෙයක් සඳහන් කරලා තියෙන්න බෑනේ. ඒතර මං කියන එකට පක්ෂ දෙයක් නෙමෙයි මොකක්ද සඳහන් කරලා තියෙන්න ඕනේ. එතකොට සාමාන්‍යයෙන් අද තියෙන සාම්ප්‍රදායික විග්‍රහයන් වල ගියාම අපිට එකපාරම මේ අපිට අහුවෙන්නේ නිකන් මේ අපි නිකන් මේ ඉන්ද්‍රියන් තිබ්බට ඉන්ද්‍රියන් නැති මිනිස්සු වගේ ඉන්න ඕන වගේ කතාවක් වගේ එකක් කියලා. ඊට වඩා ගැඹුරු විදියට මේක ගැන පැහැදිලි කිරීමක් කොතන හරි තියෙනවද කියන එක මම අහන්නේ. ඒ කියන්නේ ගැඹුරු දැන් ප්‍රශ්නේ ඒ කියන්නේ පැහැදිලි කරන එක මම මෙහෙම කියන්නම්. කියනවා කියන්නේ ඉන්ද්‍රිය දැන් උපරිම දැන් අපි හිතමුකෝ දෙතිස් මහා පුරුෂ ලක්ෂණ ලැබීම තමයි ඉන්ද්‍රියන් ලැබෙන්න තියෙන උපරිම හොඳම මට්ටම කියලා. ඒකත් හැබැයි සක්විති රජ මට්ටමෙන් නෙමෙයි සම්මා සම්බුද්ධ මට්ටමෙන් කියලා ගමුකෝ. මොකද අපි තුමු මේ දෙක සමාන කරන්න බෑ. අපි තුමු මේ කියන්නේ ලෞකික වශයෙන් දෙතිස් මහා පුරුෂ ලක්ෂණ ලැබපු අය තමයි මේක කෙලවර කරන්න පුළුවන්. ඒ මට්ටමටම හොඳටම ඉන්ද්‍රිය පිහිටපු අය කියලා ගත්තොත් අපි දැනට මහරහතන් වහන්සේලාගෙන් මහා කාශ්‍යප රහතන් වහන්සේට මහා පුරුෂ ලක්ෂණ 7ක් තියෙනවා. උන්වහන්සේ ඇරෙන්න අනිත් 15 වෙන බුද්ධ ශාසනයක සූවිසි අසංඛ්‍යයක් නිවන් දකින්නවා කියලා තියෙනවා. වෙන කිසිම කෙනෙකුට මේ කිහිප දෙනෙක් ඇති සඳහන් නොවෙච්ච අනිත් හාමුදුරුවරුන්ට මහා පුරුෂ ලක්ෂණ ගැන කතාවක්වත් නැහැ. සාමාන්‍ය අය, සාමාන්‍ය රජවරු, සිටුවරු, ගොවියෝ, සාමාන්‍ය වැසියෝ, සාමාන්‍යයෙන් අය පු탁ජනව හිටපු අය තමයි ඇවිල්ලා සමහරු මිටි, සමහරු උසයි, සමහරු ලස්සනයි. එතකොට බුදුරජාණන් වහන්සේ කොතනකවත් අන්නේ ඉන්ද්‍රිය පූර්ණ වීමෙන්, ඒ කියන්නේ ඇහැ කන ලස්සනටම පිහිටන අය තමයි ඒක වෙන්නේ කියලා සඳහන් කරලා නැහැ. එහෙනම් ඔක්කොටම මහා පුරුෂ ලක්ෂණ එකක්වත් තියෙන්න ඕනේ අඩුම ගන්න හැම රහතන් වහන්සේටම. එහෙම සඳහන් වෙන්නේ 7ක් තියෙනවා කියලා මහා කාශ්‍යප රහතන් වහන්සේට විතරයි. ලස්සනටම තියෙනවා කියන එක නෙමෙයි මම අදහස් කරන්නේ. දැන් මම අහන්නේ මෙහෙම දෙයක් දැන් අපි කියනවානේ දැන් මේ ඉතින් සෙන්සේෂන් එකද? නෑ අපිට දැන් අපි දැන් ඔයා පැහැදිලි කරගෙන යද්දී අපිට අහු වෙනවනේ නිකන් තැනක් මේ අපිට කර්මය නිසා තමයි මේ පෙනෙන්නේ. ඒතකොට කර්මය නිසා පෙනෙනවා නම් කර්මය නිසා නොපෙනෙන්න අපිට ඇස් දෙකක් නැතුව ඉපදුණානේ ඒක ඊටඩිය අබාක්. මං කියන්නේ ඔන්න ඔය ඔතන මං කියන්නේ මම මේ තර්කයක් කරනව නෙවෙයි. ඕක කොතන හරි බුදුදහමේ ඕක පැහැදිලි කරලා තියෙනවා. ඒක නම් මතු කරන්න හදන කාරණේ කිව්වනම් එහෙම කිසිම ගැටලුවක් නැහැ. එහෙම තර්කයකට ගන්න නැහැ. පැහැදිලි කර හැකියි කියලා කියන්නේ. මල්ලි මතු කරන්න හදන්නේ නෑ. ඔයාත් ඒක තමයි බුදුදහමත් එක්ක තර්ක කරනවා නෙවෙයි. මම මේ ධර්මයේ ගැන පැහැදීම නිසා ඊට මේ ශ්‍රද්ධාවෙන් ඉන්න කෙනෙක් නේ. මම ඊට විරුද්ධ තර්කයක් නෙවෙයි කරන්න කෙනෙක්. මම අදහස් කරන්නේ ඔයාටවත් බුදුදහමටවත්. මම කියන්නේ
මේක මීට වඩා ගැඹුරින් පැහැදිලි කරලා ඇති කොතනක හරි කියලා. එහෙම එකක් ඔයාට අහු වුණාද කියලා අහන්නේ මම. එහෙම තැනක් කොතන හරි. ඒ කියන්නේ මොකද්ද ගැඹුරින් පැහැදිලි කරාද කියලා ඒ අහන්නේ? කියන්නේ දැන් අපිට මේ ඉන්ද්‍රිය දැනීම කියන එක දැන් මේ ඉන්ද්‍රියන් කියන්නේ පරිපූර්ණ උපදීම කියන එක වාක්‍යයක්. ඒ ඉන්ද්‍රියන් ඇස් ඔව්. දෙක නැතුව ඉපදුනා නම් මේක ලබා ගන්න බෑ. ඉන්ද්‍රියන් ඔව්. එතකොට ඒ ඉන්ද්‍රිය දැනීම හරියට නැතුව ඉපදිච්ච කෙනෙකුට මේක ලබා ගන්න බෑ කියන එක. ඒ කියන්නේ දැන් ඒක කියලා තියෙනවනේ බුදුහාමුදුරුවෝ. ඇයි ඒකට හේතු? ඒක දු හේතුක ප්‍රතිසන්දියක් විදිහට බුදුරජාණන් වහන්සේ පෙන්වන්නේ. ඒ කියන්නේ ත්‍රි හේතුක ප්‍රතිසන්දියක් කියලා කියනවා මේ කිසිම අඩුපාඩුවක් නැතුව ඔය පෙන්වලා දෙන දු හේතුක පිරිස නැතුව ඉපදෙනවා නම් අ හේතුක ප්‍රතිසන්දියක් කියලා කියනවා තිරිසන් ලෝකවල සතර අපායේ ඉන්න අයට. මනුස්ස දිව්‍ය අතරට එන්නේ නැති වෙන අය ඉන්න අයට හේතුවක් නෑ. අ හේතුකයි. දු හේතුකයි කියලා කියන්නේ ඒ කෙනාට අර උත්කෘෂ්ඨ වශයෙන්ම ඒ කර්ම විපාකයක් විදියට ක්ෂණ සම්පත්තිය අත් කරගන්න හේතු නැහැ කියලායි කියන්නේ. එතකොට දැන් එතනදී මල්ලි අහන්නේ ඇහැ පේන්නේ නැති කන ඇහෙන්නේ නැති හරි මන්ද බුද්ධික හරි එහෙම නැත්නම් මමායක කියලාත් කියනවා. හරිද? දැන් ඒවල තියෙනවා මමායක කියනකොට අර මේ ගොත ගහන මට්ටමේ ඉන්න අයට පවා ඒකේ අඩුපාඩුවක් තියෙනවා කියලා කියනවා. දැන් සමහර තැන් තියෙන බුදුරජාණන් වහන්සේ අර මේ විනය පිටකේ සටහන් වෙනවානේ ශරීර කොටස් වැඩි නම් අතපය නැත්තම් ඒ වගේ අයට පවා මේ අවබෝධ කරන්න බෑ කියනවා නෙමෙයි මහාන කරද්දි බලන්න කියනවා ඒවා. තේරෙනවද? බුදුරජාණන්සේ ශාසනගතව පනවපු දේවල් තියෙනවානේ විනය පිටකේ. මේ එතකොට ඒකට දැන් ඕකේ තියෙනවාමයි ලක්ෂණ ශාස්ත්‍රය. දැන් ඔයා යම් ප්‍රමාණයකට හදාරනවා ලක්ෂණ ශාස්ත්‍රය. තේරෙනවද? ඒ ශාස්ත්‍රයේ යම් දැනුමක් වාට තියෙනවා. නමුත් බුදුරජාණන් වහන්සේ සර්වඥා ඥාණයෙන් අවබෝධ කරු පංචවිධනීය චක්‍රයට අදාළ ලක්ෂණ ශාස්ත්‍රය නෙමෙයි අපි දන්නේ. ඒක මහා විශාල පරාසයක්. තේරෙනවද? ලක්ෂණ ප්‍රඥප්ති නිබ්බාන මේ සංකාර කියන පංචවිධ නෙය්‍ය ධර්මතාලෝක ගැන ඒ තියෙන සර්වඥා ඥාණයෙන් දන්න දේ නෙමෙයි අපි දන්නේ. අපිට ඒක හිතා ගන්නවත් බැහැ. ඒකට ඒ ඥාණයෙන් තමයි බුදුරජාණන් වහන්සේ දෙයක් දේශනා කරලා පනවලා තියෙන්නේ. එතනදී අර මල්ලි අහන්නේ කොතනද විග්‍රහ කරලා තියෙන්නේ මේ ඒ වගේ අඩුතාවයකින් නේ මොකක් හරි ඌනතාවයකින් අඩු ඉන්ද්‍රියන්ගේ කැපැසිටි එකකින් පිට මේ ඉපදිච්ච කෙනෙකුට ඒක කරන්න බැරි හේතුව මොකක්ද කියලා කොහෙද පැහැදිලි කරලා තියෙන්නේ ගැඹුරෙන් කියන එක මට හම්බෙලා තියෙනවද කියලා දහන්නේ. එහෙම නේද දහන්නේ. ඔව් එහෙම දෙයක් එහෙම කොහේ හරි පැහැදිලි කරලා තියෙනවද? ඒකට ඔව් අනිත් ඒක පැත්තට උත්තරේ හම්බ වෙනවනේ. ඔව්. ඔව් ඒක අපිට මූල විග්‍රහය විදියට හම්බෙන්නේ මේ ෂණ සම්පත්තිය සහ මේ ධර්ම අවබෝධය පිණිස ත්‍රි හේතුක ප්‍රතිසන්දියක් තියෙන ඒ කියන්නේ හොඳට බුදුබණ තේරෙන බුද්දස්ස කාලයක ඉපදිච්ච අයට තමයි ඒක කරගන්න පුළුවන්. හැබැයි එතනිනුත් ද්වි හේතුක වෙන අයට මේ ඒ මට්ටම භව්‍ය නෑ. ඒ මට්ටමටපත් වෙන්න බෑ කියන එක තමයි දේශනා කරලා තියෙන්නේ. ඒක තමයි. ඒකේ විග්‍රහයක් මේ ඇයි එහෙම වෙන්නේ කියන එක විග්‍රහයක් අවශ්‍යද? ඒ කියන්නේ හිතන්නකෝ දැන් කෙනෙක් අපි හිතමුකෝ ඔය මට්ටම් වලින් ඉන්නවනම් තේරෙනවද? එතකොට දැන් ඒ මට්ටම් වල ඉන්න අයට බැහැයි කියන එක අපිටත් තේරෙනවා. බුදුරජාණන් වහන්සේ හැම කාරණයක්ම මේ සාමාන්‍ය ජීවිත අත්දැකීමෙන් අපිට ගන්න තියෙන සරල කාරණා එහෙම ගොඩාක් ගැඹුරට විස්තර කරලා එහෙම අවශ්‍ය වෙලා නැහැ නේද? එහෙම අර අපිට එහෙම සරලව ගන්න පුළුවන් නේද? ඒ කියන්නේ දැන් ඒ කාරණේ ඇයි කියන එක විස්තර නොකරා මේ කියන එක අපිට ඒක ලොකු කාරණයක් විදිහට ගන්න දෙයක් මම නම් දකින්නේ නැහැ එතන. ඒ කියන්නේ අපිට තේරෙනවනේ ඒක. සාමාන්‍ය ජීවිතේදී තේරෙන වලක් තියෙනවා නම් ඒ වල අපි ඇස් වහගෙන ගියොත් හරි ඒ වලෙන් අවධානයෙන් නොගියොත් හරි ඒකට වැටෙනවා කියන එක දැන් සාමාන්‍යයෙන් අපිට තියෙනවා නම් යම් කැපැසිටි එකක් ඒ කැපැසිටි එක පරිපූර්ණ වෙලා නැත්නම් යම් දෙයකට ඒක ප්‍රතිඵලය ගන්න බෑ කියන එක තමයි එතන පෙන්නලා තියෙන්නේ. තේරෙනවද? මම දැන් හිතන්නේ හිතන්නකෝ ඇයි අර මේ යොහන් අයියා කියපු දේ මට තේරුණ විදිහට දැන් අර අපිට ඇස කන නාසය දිව ශරීරය මනසක් හොඳටම ඒ කියන්නේ ওই දෙතිස් මහ පුරුෂ ලක්ෂණ තියෙන අපි කියමු තථාගතයන් වහන්සේට තමවක හොඳින්ම පහළ වෙන්නේ කියලා කියනවනේ. ඒ කියන්නේ දැන් අයියලා දැන් ඔය කිව්වනේ. දැන් ඒක භාග්‍යයක්නේ. එහෙම පහළ වෙන එක. ඔව්. නමුත් අර ඒකම හේතු වෙනවා
ඒ කියන්නේ දැන් අපි සාමාන්‍ය පුද්ගලයෙක්ට ගත්තොත් ඒකමනේ ඒ ඉන්ද්‍රියන් ටිකමනේ හේතු වෙන්නේ නැවත නැවත කර්ම සකස් කරගෙන මේ භවයේ යන්න. ඔව් ඒකම මේ තමයි. සංසාරේ යන්නත්. ආය සංකතං අபிසංකරිත කරන්නේ ඒකෙන්මයි ඇහින්මයි එහෙක් ඔව් හදාගන්න. සංකතං අபிසංකරන්ති කියලා. එතකොට මේ එන්නේ එතන මොකක් හරි පොයින්ට් එකක් තමයි මට හිතෙන්නේ මේ යොහන්න අයියා කියන්න හැදුවේ මටත් ඒක හරියට අහුුන්නේ නැහැ. යොහන්න අයියා කියන්න හැදුවේ මොකද්ද කියලා. ඔව් ඒ වගේ ඒ දැන් ඔය මල්ලියාන පැත්තත් හරි. ඒ වගේ දෙයක් තමයි. ඒ කියන්නේ දැන් මම කියන්නේ දැන් දැන් මට දැන් මම තව දෙයක් මම කියන්නම් මෙන්න මෙහෙම දෙයක් මේක මේ සංගීතය මේකට එකඟ වෙයිද දන්නේ නැහැ. මේ ධර්මයේ තුල අවබෝධයටපත් වෙලා මේ මාර්ගය තුල යන කෙනෙකුට අනිත් අයට වඩා හොඳට පෙනෙනවා. අනිත් අයට වඩා හොඳට ඇහෙනවා. අනිත් අයට වඩා හොඳට දැනෙනවා. ඒ කියන්නේ මේ ඉන්ද්‍රිය සංවේදීතාවයේ උපරිමයටපත් වෙනවා. උපරිමයටපත් වෙලා එතනදී ඒගොල්ලොන්ට දැන් ඔය අපි හිතමුකෝ මොකක් හරි ආශාදය කියන එක ලබන්න ගියොත් එහෙම මේ මගකදී ඒගොල්ලොන්ට ආශාදී උපරිමයට ලබන්න. ඒක නිසා ඒගොල්ලොන්ට ගොඩක් වෙලාට ඒ ආශාදයේ පැත්තට ගියොත් ඒගොල්ලොන්ට මග කියන්නේ මේක මග වරදිනවා. ඒ කියන්නේ මෙතන මග කියන්නේ ඒගොල්ලෝ කියන්නේ වැරදි මාර්ගයක යනවා. මං කියන්නේ එහෙම මේ ඉන්ද්‍රිය සංවේදීතාවයේ උපරිම වෙලා තමයි මේ ඉන්ද්‍රිය සංවේදීතාවයට උපෙන් තිබෙන ඒ කියන්නේ ප්‍රඥාව කියන එක අවදි කරගෙන ප්‍රඥාවේ තියෙන සැනසීමටපත් වෙන්නේ. ඒ කියන්නේ ඒ සැනසීම තමයි උත්තරීතරම සැනසීම කියන එක අවබෝධ කරගන්න කියන එක. එතකොට දැන් අර එහෙම දෙයක් තමයි මට තේරෙන්නේ. ඒක සංගීතය එකඟද මං කියන එකට? ඔව් ඒක මෙහෙමයි. ඒක සමස්තයටම එකඟ වෙන්න පුළුවන් දෙයක් නෙමෙයි. සමහර මේ පිරිසකට ඒක වෙන්න පුළුවන්. මොකද දැන් අර අපි චක්කුපාල රහතන් වහන්සේට මේ රහත් වීමත් එක්කම අන්ධ වෙනවනේ. එතකොට ඊට කලින් ගොඩක් අය හිටියා ගොඩක් අසනීප හැදිච්ච කුෂ්ඨ හැදිච්ච කායික වේදනා හැදිච්ච ඒ වගේ අයත් හිටියා. එතකොට මේ හරියටම මේවයි සෙන්සේෂන් වැඩ නොකරත් රහත් වුණා කට්ටිය ඉන්නවා. එතකොට මේ දැන් ඒක ඇවිල්ලා ඒ කෙනාගේ උපදි සම්පatti ගති සම්පatti උපදි සම්පatti කියලා කියන නිරෝගී භාවය අර බක්කුල රහතන් වහන්සේ කිඹුහුමක්වත් ගියේ නැහැ කියලා කියනවනේ. නමුත් අපි අහලා දෙනවා කාශ්‍යප මහ රහතන් වහන්සේටත් බොජ්ජංග පිරිත දේශනා කරා. ගිරිමානන්ද හාමුදුරුවන්ට මේ ගිරිමානන්ද සූත්‍රය දේශනා කරා. ඒ වගේ අර ඒ රහතන් වහන්සේලාත් ගිලන් වුණා, සර්පයෝ දෂ්ට කරා, ඒ වගේ දේවල් අපි සඳහන් වෙලා තියෙනවා. එතකොට දැන් අර සාමාන්‍ය මාර්ගයේ ඉන්න අයට වගේම මාර්ගයේ ඉන්න අය දැන් ධර්ම ප්‍රීතිය සත්බොජ්ජංග එතකොට සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම වැඩිම තුලින් එයාගේ අපි දැන් ඔය කියන්නේ චක්‍රාවදි වෙනවා කියලා. අන්නේ සෙන්සේෂන් හොඳට වැඩ කරනවා. හැබැයි මිච්ඡා මාර්ග වලින් කසින භාවනා වඩන ඔය හිමාලය වගේ තවුස්තන් රකින්න එහෙම නැත්නම් වෙන මෙඩිටේෂන් කරන සිද්ධි කරන ඒ වගේ අයටත් ওই විදිහට හොඳ සෙන්සේෂන් එනවා. තේරෙනවද? ඒතර ඒක ඇවිල්ලා අන්න අර හේතුව හින්දා එන එකක් නෙමෙයි. යම් හේකින් මේවා ටියුන් කරන්න හේතු සකස් කරනවා නම් අන්නේ අර එන්ජින් එකක් හොඳට ටියුන් කරනවා වගේ මේවල තියෙන ක්ලෙන්සර්ස් ඒ කියන්නේ මේ අදාළ හෝමෝන හොඳට වැඩ කරනවා. එතනදී අදාළ ඕරා එක ක්ලියර් වෙනවා. අන්න ඒක භෞතික සාධක වලින් ඇතිවෙනා හේතු ලංවීමෙන් ඇතිවන්නා වූ ඵලයක්. ඒ හොඳට ඇහැ කන පේන්න ගන්නවා. හැබැයි මේ ධර්මා මාර්ගයේ ඉන්න රහත් වෙන්න කිට්ටු වෙලා ඉන්න කෙනෙක් පවා ආබාධ වලින් ලක් වෙන්නේ. ආබාධ කියන්නේ සාමාන්‍ය එයාට ජාත අන්ධයෙක් නෙමෙයි. නමුත් මොනවා හරි වයෝ විරුද්ධ වීමෙන් හරි ඒ කෙනා තරුණ වුණත් ඇස්පෙනි කණ්ණාඩි දාලා රහත් වෙන්න සිද්ධ වෙන හාමුදුරුවෝ ඉන්නවා වෙන්න පුළුවන්. දැන් අද කාලේ හැටියට කණ්ණාඩි දාලා අනාගාමී වෙන්න සිද්ධ වෙන අය ඉන්නවා වෙන්න පුළුවන්. කන් ඇසීම දුර්වල මාර්ගයේ යන අය ඉන්නවා වෙන්න පුළුවන්. නමුත් කන් ඇසීම නැතුව ඉපදිලා නෙමෙයි. ඒ කියන්නේ මේ උපත්තිකයට මේ රෝග ඇති වෙන්න පුළුවන් ඕනම විදියට ආබාධ ඇති වෙන්න පුළුවන් ඒවා කර්ම විපාක. එතකොට දැන් අර ඒ කර්ම විපාක සමහර විට ආනන්තරීය පාප කර්ම දක්වාම මේ කරපු කර්ම වල අර මුගලන් හාමුදුරුවන්ට අටකට කුඩු වෙන්න කුටි කණ්ඩ වුණා වගේ දේවල් තෙල් කටාරම් වල පැහිලා උල තියලා පිරිනිවන් පාන්න වුණා වගේ දේවල් දක්වාම යන්න පුළුවන්. එතකොට සාමාන්‍යයෙන් උපදි සම්පatti තියෙනවා නම් එයා ප්‍රියමනාපව හොඳට හැකන පේන්න උපදිනවා නම් ඒක එයාගේ පුණ්‍ය විපාකයක්. ඒක එයාට හේතු වෙනවා.
ලෝකේ යනවා වගේම ලෝකේ තේරුම් ගන්න ආස්වාදය තුලින් ආදීනවේ දකින්න නිස්සරණයට යන්න ආස්වාදයේ දැනගැනීම උපරිම තෘප්තියක් විඳින්න පුළුවන් වීම ඒක හේතු වෙනවා. හැබැයි ඒක මේ ඔක්කොටම පොදු වෙන්නේ නැහැ. මොකද ඔක්කොටම පොදු වෙන්නේ හේතුන් පටිච්ච සම්භූතා හේතුබංගා නිරුද්ධති මිසක් ඒක ඒ කර්ම විෂය කර්ම නියාම ධර්මය අපිට නිත්‍යතාවයකින් මේක මෙහෙමම වෙනවා කියලා කියන්න සමතෙක් නැහැ. චූල කම්ම විභංග සූත්‍රයේ මහා කම්ම විභංග සූත්‍රයේ යම් මට්ටමකින් බුදුරජාණන් වහන්සේ මේ කර්මය කරොත් මෙන්න මේ දේවල් සිද්ධ වෙනවා කියලා පන්සිල් වලින් එතකොට මේ හොඳට ජීවත් වෙන අයට සිද්ධ වෙන දේවල් ඊට පස්සේ පිරිස් හතරක් පෙන්වලා තියෙනවා තව තැනක මුල් කාලේ පින් කරගෙන ඉන්නවා මරණාසන්නයේදී පව් කරනවා. සමහරව මුල් කාලේ පව් කරනවා මරණාසන්නයේදී පින් කරනවා. ඒ දැන් සමහරව ඉන්නවා ඒ වගේ කියලා සමහරු මුල් අවසාන කාලේ පින් කරත් මරණාසන්න ප්‍රතිසන්දි සිතට එන්නේ කලින් කවදා හරි අපරාපරිය උපපජ්ජ වේදනීය කරපු වෙන කර්මයක් මේ ප්‍රබල වෙලා එනවා. එතකොට දැන් හොඳම දේ තමයි අර මේ බලු කුසක ඉපදුනේ මේ අසුදුසු මහා දාණය දුන්න මේ කවුද එතන මල්ලිකාව. එතකොට ඒ වගේ මහා පිංකම් කරපු අය වුණත් ඊළඟ උප්පත්තිය පොඩි කාලයකට හරි දුගතියකට යන්න පුළුවන්. ඒ කර්ම විපාක ඒ කියන්නේ අචින්තියයි. දැන් ඔය අචින්තීය කර්මයක් අපිට මෙන්න මෙහෙමයි එන්නේ කියලා කොයි විදියකටවත් ඒ ධර්මතාවය ප්‍රකාශ කරන්න බෑ. කම්ම විශේෂ, චිත්ත විශේෂ, ධම්ම විශේෂ, බුද්ධ විශේෂ, ලෝක විශේෂ කියන ටික අචින්තීය කර්මයක්. බුදු කෙනෙකුට විතරක්ම විශේෂ වෙන සාරිපුත්‍ර රහතන් වහන්සේටවත් ඒක එහෙමමයි වෙන්නේ. ඒක එහෙමම තමයි වෙන්න ඕනේ කියලා විස්තර කරන්න බෑ. සම්මා සම්බුදු කෙනෙකුට විතරක් විශේෂ වෙන පංචවිධ නෙය්‍ය චක්‍රයට ආйти සංකාර විකාර ප්‍රඥප්ති නිබ්බාන කියන මේ නෙය්‍ය ධර්ම වලට ආйти දේවල් තමයි ඒ කර්ම විශේෂත්. අපිට සංකාර ලෝකයේ කර්මයේ සංකාර කියන්නේ කර්මයනේ. ඒ කර්ම විභේදනය අපිට කරන්න බෑ යම් තාක් දුරට මූල ජනක කර්මය. දැන් තමයි මේකට හේතු වෙන්නේ කියන එක කිසි කෙනෙකුට නැහැ කියන්න බෑ. මොකද ඒක බුදුරජාණන් වහන්සේ පෙන්වලා දෙන උද්‍යප්පේ ඥානයේ මූල හේතුවනේ කර්ම ප්‍රත්‍ය, අවිද්‍යා ප්‍රත්‍ය, තණ්හා ප්‍රත්‍ය කියන ටික. ඒක නිබ්බත් ලක්ෂණ ආහාර ප්‍රත්‍ය අපි මේ කය පවත්වාගෙන යන්න කබලින්කාර හරි, නිසියුම් ආහාර හරි, මනෝ සංචේතන හරි, විඥාන ආහාර හරි ඒ මොන ආකාරයකින් අපි ආහාර වලින් සපෝට් එක ගන්නවා. මේ අර කර්ම විශේෂ කියන්නේ ඔව්. ඒතකොට අයි දැන් අපිට දැන් මේ ඉන්ද්‍රියයන් පහ ඒ සම්පූර්ණ මේ ඇස් දෙක පෙනීම, කන් දෙක ඇසීම, මේ ඉන්ද්‍රියන් හරියට පිහිටීම තුල කුසලයකුත් තියෙනවනේ. මොකද ඒක ඉන්ද්‍රියක් හරියට පිහිටුවේ ඒක නැත්නම් කුසල විපාකයක්ම නෙමෙයි. ඒක කුසල විපාකයකම මේ ඵලයක් නේ. හොඳට පිහිටන එක. ඒක කොහෙදිවත් ඔව් ඉතින් බුදුරජාණන් ඒක තමයි. එතකොට දැන් අපි වහන්සේ දැන් අර දැන් සාමාන්‍ය විග්‍රහ කරද්දී දැන් අපි ඉස්සලා කතා කරද්දී අයියෝනත් කිව්වේ දැන් මේ කර්ම නිසා තමයි අපිට පේන්නේ කර්ම නිසා කරන්න දෙන්නේ අපිට මේක පේනිනවා කීකද අපි එහෙම කතා කරද්දී එතකොට අපිට දැන් සාමාන්‍යයෙන් අපි මේ කරපු අකුසල කර්මයකුත් මේක ඇතුලේ තියෙනවා වගේනේ අපිට දැනෙන්නේ ඒකෙදි එහෙම දෙයක් නැද්ද එතකොට? ඒ කියන්නේ මූල විපාකය ඒක මල්ලි පටිච්චසමුපාදේ උප්පත්ති භවය සහ කර්ම භවය පටලගෙන. තේනවා පටිච්චසමුපාදයේදී තියෙනවා උප්පත්ති භවයක්. ඒ කියන්නේ මේ ඇහැ කන උපාදනය කරන ප්‍රතිසන්දි චිත්තේදී මොනවාද හටගන්නේ? භාව දසක කලාපයයි, කාය දසක කලාපයයි, වස්තු දසක කලාපයයි. උතන තාම ඇහැ කන නැහැ. හරිද? සති දින 11ක් මේ දින 72ක් සති 11ක් යනකම් තාම වෛද්‍යවරයෙකුටවත් හොයාගන්න බෑ කොහොමද ඇහැ කන එකපාරට පාතුරු භූත වෙන්නේ කියලා. ඒවා කර්මජ රූප. අපිට රූප හට ගන්න ආකාර හතරක් වෙන්නවා. කර්මජ රූප, චිත්තජ රූප, ආහාරජ රූප, ඍතුජ රූප කියලා. ඒ කර්මජ රූපවලදී ඇහැ හට ගන්නකොට ඇහි ඔපය නැත්තම් එයා එතන ජාත අන්ධයි. එතකොට ඔපය තිබිලා අර සුදු බෝලි කියලා කියන්නේ රෙටිනා එක තියෙනවා. රෙටිනා එක තිබ්බට ලෙන්ස් එකයි රෙටිනා එකයි අතර එයාගේ අර තියෙන හෝල් එක બ્લોක් වෙලා ඒත් ජාත අන්ධයි. නමුත් ડોක්ටර් කෙනෙකුට පුළුවන් වුණොත් ඒ හෝල් එකේ තියෙන ඒ બ્લોක් එක අයින් කරන්න අර එයාගේ චක්කු ඔපේ පිහිටලා තියෙනවා නම් එයාට පෙනීම හම්බ වෙනවා. අන්නේ චක්කු ඔපේට කියනවා චක්කු දසක කලාපය කියලා. ඒ දසක කලාපයේ සුද්ධාස්තක විතරක් නෙමෙයි තියෙන්නේ. දැන් අනිත් තැන්වල ඇහි මස් ඇහි තියෙනවා මේ නවක මේ දසක කලාපයක්. හැබැයි ඒක ඇවිල්ලා කාය දසක කලාපය. පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණගන්ධ රස ඕජා කාය ඔපය සහ ජීවිත ඉන්ද්‍රිය කියලා. චක්කුවේ තියෙනවා පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණගන්ධ රස ඕජා
චක්කූපය සහ ජීවිතින්ද්‍රිය කියලා. ඔන්න ජීවිතේන්ද්‍රියෙන් තමයි චක්කූපය කර්මානුරූපව පාලනය වෙන්නේ සහ හට ගන්නා කැපැසිටි එක තීරණය වෙන්නේ. ඒ කියන්නේ දැන් අපිට ඇහැක් හම්බුනොත් එහෙම අපිට පේන්නේ නැහැ භූතය, පෙරේතයෝ, දෙවිවරු පියවි ඇසෙන්. එතකොට දැන් අපිට පේන යම් දුරක් තියෙනවා. දැන් ඕක උකුස්සෙකුට වගේ හම්බුනොත් එහෙම එයාට අපේ මෙගා පික්සල් 576යි අපේ විශාලනේ. එයාගේ ඒ වගේ 100 ගුණයක් තියෙනවා. ඒකට එයාට මේ මූණේ තියෙන කුරුලෑවක් ඒකේ ඉන්න බෑ. චූටි පණුව හරි මොක්කු හරි ලේන්ඩි හරි ලොකුවට බලන්න පුළුවන්. අර උඩ ඉඳලා පල්ලෙහා ඉන්න සතෙක්ව දඩයන් කරන්න ફોකස් කරන්න පුළුවන් එයාට. ඊට පස්සේ දැන් අපේ යෂ්ටික සෛල, කේතුක සෛල කියන ඒවා අපේ විද්‍යාඥයෝ කියන විදිහට වර්ණය ඇති කරන්නා වූ අන්නේ පික්සෙල් ඇබ්සෝබ් කරන RGB මේ අපේ තියෙනවා. බල්ලන්ගේ පූසන්ගේ නෑ. ඒගොල්ලන්ට ලෝකෙ පේන්නේ කළු සුදු විදියට black and white. ඊට පස්සේ ඔය මේ මීමැස්සන්ගේ පේන්නේ අටපට්ටම්. අස්සයන්ට පේන්නේ උත්තල කාච විදියට. එතකොට ඔය බූරුවන්ට වගේ කහපාට ලෝකයක් පේන්නේ. තනිකර yellow මේ yellow and මේ තැඹිලි. එතකොට ඒ අන්නේ කර්මානුරූපව ජීවිත රූපය, ජීවිත ඉන්ද්‍රිය කියන දෙයින් තමයි ඒව කන්ට්‍රෝල් වෙන්නේ. පැහැදිලිද? එතකොට එතන තමයි කර්ම විපාකයේ තියෙන්නේ. ඒ කියන්නේ මොන දේ කරන්නත් ඇහැ පීඨපු විදියට තමයි අපිට ඇහැ කියන්නේ ධනක කර්මයක්, මූල කර්මය. එතකොට දැන් අපේ ඔතන ඒ කියන්නේ මේ අපිට තියෙන ඉන්ද්‍රියන් ටික තුල ඔව් සම්පූර්ණයෙන්ම කුසලයක් තියෙනවා, අකුසලයක් තියෙනවානේ. හරිද? මම තේරුම් ගන්න තියෙන්නේ. ඔව් දැන් ඇහැ කුසල විපාකත් අකුසල විපාකත් කැටි වෙලා තියෙන හින්දා තමයි මික්ස් වෙලා තියෙන හින්දා තමයි ලෝකේ අපි සම්මතයි කියලා තියෙන ලස්සනම ඇහැ. ඒ කියන්නේ අපි දැන් ඇහැට අපිට තියෙන ලස්සනම ඇහැ නෙමෙයි හින්දානේ ලෙන්සස් දාන්නේ කහ පාට. ඒක බ්ලූ කලර් එක, ඕෂන් බ්ලූ, නේවි බ්ලූ කිය එක ප්‍රදේශවල ඉන්න අයගේ ඇස්වල වෙරයිටි එක වෙනස්නේ. ඇහි භෞතික ඇසේ පෙනීම සහ පෙනීමේ කැපැසිටි එකත් වෙනස්නේ. සමහරුන්ට දූර අන්ධතාවය, සමහරුන්ට අවිදුර අන්ධතාවය. ඒ කියන්නේ සමහරුන්ට උත්තල කාච දාන්න වෙනවා. සමහරුන්ට අවතල කාච දාන්න වෙනවා. මේ තරුණ වයසේදීම. එතකොට ඒක තීරණය වෙලා කර්මනානත්වයට අනුව තමයි ඒක තීරණය. අපි ලැබිච්ච ඇහැ මගේ කියලා සරි මට කරන්න පුළුවන් කියලා හරි යම් කැපැසිටි එකක් දාගන්නේ පස්සේ. ඇහැක් හිටියොත් විතරයි. ඇහෙත් තියෙනවා විශාල නානත්වයක්. තේරෙනවද? ඒ කෙනාගේ රූපයට අනුව. ඒ කියන්නේ එයාගේ පියුබිටි එක එයාගේ මේ අපි කියනවානේ ඒකට අදාළ වෙනවනේ යාගේ කොයි කාලේ වෙනකොටද ඇහි පෙනීම 40න්ද දුර්වල වෙන්නේ. එහෙම නැත්නම් අතරමැදදී දැන් ඇහැ ආරක්ෂා වෙන්නේ කර්ම ප්‍රත්‍යයෙන් අයි හටගත්ත නෑ එකක්. ඕක මේ අපි ඇහැ කියලා විතරක් නෙවෙයි අපි ඉන්ද්‍රියන් පහම කියලා කතා කරමු නේද? ඒ කියන්නේ ඉන්ද්‍රියන් පහ ගැන මම මේ අහන්නේ. නෑ ඔක්කොටම තමයි එක උදාහරණයකින් කියන්නේ මම. ඒක හරි. ඒ ඔක්කොටම තමයි ඇහැ කන නාසය මොකද චක්කු දසක කලාපය වගේම කාය දසක කලාපේ, ජීව දසක කලාපේ, ගාහන දසක කලාපේ, එතකොට මේ සෝත දසක කලාපේ කියලා ඔය ආයතන ඔක්කොටම තියෙනවා ඔපයක් තියෙන තැනක්, සෙන්සේෂන් තියෙන තැනක්. එහෙනවද? අන්නේ තැන තමයි කර්මයෙන් පාලනය වෙන රූප තියෙන්නේ. ඒ කර්මජ රූප ඇති කරන විදිහට තමයි ඇසීමේ කැපැසිටි එක, පෙනීමේ කැපැසිටි එක, ගන්ධයන් ලැබීමේ කැපැසිටි එක, කාය ස්පර්ශයේ කැපැසිටි එක තීරණය වෙලා තියෙන්නේ. එතකොට ඒකේ සෙන්සේෂන් එක වෙනස් වෙනවා. එතන භාව දශක කලාපයෙන් තමයි මෙයා ස්ත්‍රියද. ඒ කියන්නේ මෙයාගේ ඇහිබැම පිහිටන විදිය, ඇහිබැම අල්ලනකොට එයාට දැනෙන විදිය පවා භාව දශක කලාපයේ ලියවිලා තියෙනවා. ස්ත්‍රියක් ස්පර්ශ වෙනකොටයි පුරුෂයෙක් ස්පර්ශ වෙනකොටයි පුරුෂයෙක්ව ස්පර්ශ කරනකොටයි ස්ත්‍රියක්ව ස්පර්ශ කරනකොටයි ඒ භාව ස්වභාවයෙන්ම කර්මජ රූප, චිත්තජ රූප, ආහාරජ රූප, ඍතුජ රූප ඒ ස්ත්‍රීන්ට තියෙන සොෆ්ට් ගතිය. උදාහරණයක් විදිහට ස්ත්‍රීන්ගේ ගොඩාක් සමස්තයකගේ පපුව මැද්දේ රෝම පිහිටන්නේ නැහැ. ඒතර සමහර මේ පුරුෂයන්ගේ පපුව මැද්දේ රෝම පිහිටන්නේ නැතුනට සමස්තයක් විදිහට පුරුෂයන්ගේ රෝම පිහිටනවා ශරීරයේ පුරාම. ඒක භාව දශක කලාපයෙන්ම තීරණය වෙලා ඉන්න කර්ම අනුරූපව කර්මජ රූපයෙන් ජීවිතින්ද්‍රියෙන් තමයි කන්ට්‍රෝල් වෙන්නේ. සමහරුන්ගේ ලස්සනයි, සමහරුන්ගේ කැතයි. සම්මුතිය තුළ කැත ලස්සන අපි දාගෙන හිටියට ඒක කර්ම විපාකයට අයිති දෙයක්නේ. කර්මයෙන් ජනනය කරන දෙයක්. එතකොට දැන් අපි මේ ඇහැ කර්මයක් කියලා ගන්න එක කර්ම විපාකයේ හොඳ කර්මයක්ද නරක කර්මයක්ද කියලා දාගෙන බුදුරජාණන් වහන්සේට දේශනා කරන්න උනේ සාපේක්ෂව නිර්පේක්ෂ දෙයක්. ඇයි නැත්තම් මේකේ තුෂ්ණිම් භූත භාවයක් තියෙන කියන්න වචන නැහැ ධර්මයේ ධර්මතාවේ. නමුත් වචනවලදී සමහරුන්ට ඒක හොඳ, සමහරුන්ට නරක. එතකොට සම්මුතියක් තියෙනවා පින් කරපුවාම මේ දේවල් ලැබෙනවා, පව් කරපුවාම මේ දේවල් ලැබෙනවා. ඒකයි කුසල විපාක, අකුසල විපාක කියලා උන්වහන්සේ ප්‍රඥාත්තියක් දාලා වචන දාලා සකස් කරපු ධර්මයක් දේශනා කරේ.
එතනදී දැන් මේ ඇහැ කර්මයක් ඇහෙන් කර්ම හම්බ වෙනවා කියලා කිව්වහම ඔන්න අපිට ඉෂ්ඨකාන්ත රූපත් හම්බ වෙනවා. අනිෂ්ඨ අකාන්ත රූපත් දකින්න හම්බ වෙනවා. කියන්නේ අපි අකමැති දේවලුත් දකින්න හම්බ වෙනවනේ. ඔය ජරා ගොඩවල්, එතකොට භූත පෙරේතයෝ අපි බය වෙන දේවල්, සමහරු බය නැහැ, සමහරු බය වෙන දේවල්. එතකොට අම්මා තාත්තා මැරිලා ඉන්නවා. මේ ඔලු කුඩු වෙලා මොළ එළියට ඇවිල්ලා ඉන්නවා. තමුන්ගේ දරුවා කැමති විදියට නැතුව අකමැති විදියට අසනීප වෙලා ඉන්නවා. මල මුත්‍රා ගොඩේ ඉන්නවා. අන්න ඒ වගේ දේවල් ඉතින් අපි කැමති දේවල් නෙවෙයි. ඒවා අකුසල විපාක. තේරෙනවද? ඒකද භෞතිකවාදීව කවුරු හරි හිතුවොත් මේවා කොහොමද අකුසල විපාක වෙන්නේ? ඒවා එහෙම සෙට් වෙලා එන්නේ කොහොමද කියලා හිතනවා නම් එයා කර්ම නානත්වය, කර්ම සමංගීතාවය, ඒතර සූවිසිපට්ඨානේ අනන්තර ප්‍රත්‍ය, සමානන්තර ප්‍රත්‍ය කියන දැනුම නැතිකම තමයි. ඒක අර කන්දෙන් උඩටම ගිහිල්ලා බලන්නේ නැතුව කන්දේ එයා ඉන්න ලෙවල් එක, එයා ඉන්න ෆ්ලෝ එකේ ඉඳලා පල්ලෙහා බලනවා. බුදුරජාණන් වහන්සේ මේ සමස්ත ලෝකේම අල්ල උඩ තියලා පංචවිධ නෙය්‍ය චක්‍රයෙන් දැකලා මේ ලෝක විදූ මට්ටමින් දේශනා කරේ ඒ ඔක්කොම නෙමෙයි අර ඇටේරියා වනේ කොළහුරක් අරගෙන ඒ අහුර වගේ ප්‍රමාණයක් අපිට ඇති නිස්සාරණය පිණිස කියලා. අනික් ප්‍රඥප්ති ලක්ෂණ අර පංචවිධ නෙය්‍ය ලෝකයේම දේශනා කරේ නෑ උන්වහන්සේ. යම් ප්‍රමාණයක් අපිට නම් වශයෙන් ප්‍රඥප්ති වශයෙන් අදි වචන වශයෙන් නාමගොත්ත වශයෙන් පාවිච්චි වෙනවා නම් අන්න ඒවට වචන සකස් කරලා ඒ කාලේ තිබ්බ ප්‍රධාන භාෂාව විදියට ගදේ මූල භාෂාව වෙන මාගදී භාෂාවෙන් උන්වහන්සේ ධර්මය සකස් කරලා දේශනා කරා. ඒතකොට මේ දේශනා කරපු එකේ ධර්මතාවයේ ස්වභාවය ඔක්කොටම අවබෝධ වුණොත් අවබෝධ වෙනවා. හැබැයි වචන වශයෙන් සහ ඒකේ අවබෝධ වෙන පච්චත්තම් වේදිතබ්බෝ විඤ්ඤෝහි වේගය අනුව ඒ කෙනාට අවබෝධ වෙන ප්‍රමාණය අනුව වෙනස්කම් තියෙනවා. හැබැයි ධර්මතාවයේ සත්‍යතාවය අවබෝධ වෙනවා නම් ඔක්කොටම එකම සත්‍යයක් තමයි තියෙන්නේ. ඒක අනිච්චයි දුක්ඛයි අනාත්තයි. ඒක ඇවිල්ලා කය ධම්මයි වය ධම්මයි විරාග ධම්මයි නිරෝධ ධම්මයි ක්ෂය ධම්මයි. එතකොට ඒ දේවල් අපිට මේ කර්ම ප්‍රත්‍යයෙන් ආහාර ප්‍රත්‍යයෙන් අවිද්‍යාව ප්‍රත්‍යයෙන් තෘෂ්ණාව ප්‍රත්‍යයෙන් නිබ්බත්ති ලක්ෂණ කියන ප්‍රත්‍යයෙන් නිබ්බත්ති ලක්ෂණ කියලා කියන්නේ අපි පියුබිටි එකටපත් වුණාට පස්සේ තියෙනවා අපිට එතනින් එහාට ලොකු උසක් යන්නේ වැඩි වර්ධනයක් වෙන්නේ. එතකොට ඔය පිරිමි ළමයි ලොකු වෙනකොට උගුරු වැටේ එනවා ගෑනු ළමයිගේ අදාළ දේවල් ඉන්ද්‍රියන් කුකුල පළල් කරලා දරු ගැබක් දරා ගන්න පුළුවන් විදිහට බයෝකෙමිකලි හැදෙනවා. අන්න ඒ දේවල් නිබ්බත්ති ලක්ෂණ. ඊට පස්සේ අපි හිතමු නායටයකින් හැදෙන්නේ කොස් ගහකින් හැදෙන්නේ අඹ ගහක්. ඒ අදාළ එක ඇටයකින් පළ ගොඩක් දෙන්න ඒ ගහේ ස්වરૂපය ගෙඩි තිත්තයි නම් ගෙඩි තිත්තයි. කොහොඹ ඇටයකින් හැදුවොත් එහෙම පැණි රස කොහොඹ හැදෙන්නේ නැහැ. තේරෙනවද? ඒවා නිබ්බත්ති ලක්ෂණ. ඒක බීජ නියාමයටත් අයිති වෙනවා. එතකොට ඔය දේවල් වල එකතුවක් විශාල ප්‍රොසෙස් එකක් අපිට පේන්නේ නැති අරූපී කර්ම ප්‍රත්‍යක් සහ ධම්මට්ටිටි ධම්ම නියාමතා යුතු නියාම බීජ නියාම කම්ම නියාම ධම්ම නියාම චිත්ත නියාම කියන ප්‍රොසෙස් ටික ඔක්කොම එකතු වෙලා ඵලයක් දෙන හින්දා අපිට පේන්න ගන්නවා අවිද්‍යාවක් ඒ වේගයේ හින්දා හැදිලා ආරම්මන ගණයකුයි අර පැත්තේ රූපේ රුප්පණේ සන්තති ගණයකට අපි අහුවෙන හින්දා කාය විඤ්ඤාති වචී විඤ්ඤාති ලහුතා කම්ම සම්මතතා කම්ම කියලා තියෙන රූප තියෙනවා. ඒ කියන්නේ ඇස්ට්‍රල් බොඩි එක කියලා කියන්නේ. අපි මේ දැන් රූපයක් දකිනකොට අපි අතක් උඩට ගන්නකොට අපි දකින්නේ උඩට ගත්තු අත. ඒ අතරතුර අත ෆ්‍රේම් එකෙන් ෆ්‍රේම් එක කැප්චර් කරලා අපි බලන්නේ එතකොට අපි හිතනවා මේ අත උඩට ගත්තා මෙන්න සජීවි. නෑ මේක වෙන්නේ අර අපි වීඩියෝ එකක් බලනකොට ෆ්‍රේම් ගොඩාක් කැප්චර් කරලා ෆ්‍රේම් රේට් එක වේගෙන් යවුවාම වීඩියෝ එකක් වගේ පේනවා. ඔය විදිහටම කාය විඤ්ඤාතිය වැඩ කරනවා. මම මේ ස්වරාර තන්ත්‍ර කම්පණය කරලා චෛතසිකව විතක්ක ਵਿਚාර කියන සංඛාර පාවිච්චි කරලා ඉවරලා මම මේ වචී විඤ්ඤාතිය එළියට දානකොට ඒක වචනයක් විදිහට සද්ද රූපයක් විදිහට එළියට පිට වෙනවා. ඒ ඔක්කොටම චිත්ත මූලිකයි. ඒ චිත්ත මූලික කරගන්න මම කර්ම මූලිකව මේකේ කැපැසිටි එක ඇති කෙනෙක් විදිහට කර්මයේ කුසල විපාකයක් විදිහට මේකේ මූලය ආවට එතනින් එහාට දැන් ඇහැ තිබ්බට වැඩක් නැහැ. ඇහැ ස්පර්ශ වෙන්න බෑ. ඒ නිතර එන පච්චුප්පන්න ස්පර්ශ වලට ඉස්සරහට අපිට දකින්න තියෙන රූප අනිවාර්යයෙන්ම අනන්තර සමානන්තර වශයෙන් කලින් කරපු උපපජ්ජ වේදනීය අපරාපරිය වේදනීය විදිහට කවදා හරි කරපු ඊළඟ කලින් ජීවිතේ කරපු එහෙම නැත්නම් මේ ජීවිතේ ළඟ දික්ක ධම්ම වශයෙන් මේ පච්චුප්පන්න භවයේ කරපු දේවල් වල විපාක විදිහට තමයි රූප දකින්න වෙන්නේ. දැන් ඇහැක් හදා ගැනීම මූලික ජනක කර්මයමයි, උප්පත්ති කර්මයමයි, අරිත්තක විපාක කර්මය. ඒ කියන්නේ දැන් අපි අවිද්‍යාපච්චය සංකාර පුඤ්ඤාවි සංකාර අපුඤ්ඤාවි සංකාර ආනිජ්ජාවි සංකාර විදිහට මව කුසට විඥානයක් ගැට ගන්නවා. ඒක මව කුසට හරි උපපාතික හරි ජලාබුදව හරි සංසේචිතව හරි අණ්ඩජ හරි
ඕනම ආකාරයකින් උපතක් ගන්න පුළුවන්. ඒකට උප්පත්ති කර්මය කියලා කියනවා. ඒ උප්පත්ති කර්මයේ ඉන්නකොට ඒ නාම රූප වැඩි වර්ධනයක් වෙනවා නම් මේ නාම රූප තියෙනවා නම් විඥානය තියෙනවා නම් නාම රූප වැඩි වර්ධනය වෙනවනේ. ගස්සා වෙන්නේ නැහැනේ. ඒකට චුත වෙන්නේ නැහැනේ. මේ නාම රූප විඥාන එකට තියෙන්නේ. එහෙනම් ඒ අප්‍රහීනක නාම රූප තියෙනවා කියන්නේ අප්‍රහීනක තණ්හාව තියෙනවා අවිද්‍යාව තියෙනවා. නාම රූපච්ඡ විඥාන හැදෙනවා. ඒ විඥානණය වීම තියෙනවා කියලා කියන්නේ විඥානපච්ඡ නාම රූප නාම රූපපච්ඡ පස්සෝ පස්සපච්ඡ වේදනා. කියන්නේ ඒ ආයතනය කියන එක බුදුරජාණන් වහන්සේ මහා නිදාන සූත්‍රයේදී කතා කරලවත් නැහැ. බුදුරජාණන් වහන්සේ මහා නිදාන සූත්‍රයේ වට්ටමූලික පටිච්චසමුප්පාදය සමුදාචාර පටිච්චසමුප්පාදය කියලා දෙකක් කතා කරලා තියෙනවා. සංසාරේ වටේ යන ජනක කර්මයේ රැස් වෙන හැටිත් ඊළඟට මේ සමුදාචාර මේ විපාක කර්මයේ රැස් වෙන හැටිත් පෙන්වලා තියෙනවා. ඒක මූලපටිච්ච සම්පාදයේ ගියාම ස්පර්ශපච්ච දැන් ස්පර්ශය වෙන්න කන්දානම් පාතු භාවෝ ආයතනනම් පටිලාභෝ කියන්නේ උප්පත්ති කර්මය. ඇහැ කන පහල කර ගැනීමේ ස්වභාවයකින් අපි ඉපදිලා ඉවරයි මේවා වැඩ කරන්නේ. ඒක කර්ම විපාකයක්. ඒත් ඒකේ ඉඳගෙන ඕන වෙලාවක හැම ගහපු ගව දෙනක් වගේ ස්පර්ශයට ඕන කරන කර්ම අනිත් කර්ම විපාක. ඇයි අනවරාග්ද සංසාරයක් මොනතරම් එක චිත්තක්ෂණයකදී ඒක ඇහිවිල්ලමක් ගහනකොට හිත ලක්ෂ කෝටියක් ඉපදිලා නිරුද්ධ වෙනවලු. ඒ හැම හිතකම චිත්ත චෛතසික තියෙනවා. හිතක් නිකන් පහළ වෙන්නේ නැහැ. චෛතසික කියන්නේම කර්මය, සංචේතන, සංඥා, වේදනා, සංකාර. එතකොට එක ඇහිවිල්ලමක් ගහන එක නිමේෂයකදී ලක්ෂ කෝටියක් කර්ම රැස් කරලා තියෙනවා නම් අනවරාග්ද සංසාරයක් විපාක දෙන්න මෙකැනිසම් එකට වැඩිපුරත් එක කර්ම තියෙනවා. අපිට මෙහෙම නෙමෙයි. දැන් මුගලන් හාමුදුරුවන්ට ඇටකට කුඩු වෙන්න විපාක දෙන්න උනේ ඒක ඒ ජීවිතේ මේ විතරක් විපාක දුන්න එකක් නෙමෙයිනේ. අවීචයේ පැහිලා ඊට උඩ නිරවල් වලට ඇවිල්ලා පැහිලා ඊට උඩ නිරවල් වලට ඇවිල්ලා ප්‍රේතයෝ වෙලා යක්ෂයෝ වෙලා කුම්භාණ්ඩයෝ වෙලා සත්තු වෙලා තිරිසන් වෙලා මනුස්ස ලෝකෙත් ඇවිල්ලා ඒකෙත් විපාක විඳලා අන්තිමට රහත් වෙලා අන්තිමට ගුටි කාලා මැරෙන්නේ. ආනන්තරීය පාප කර්මයක් ඒ විදිහටයි උඩ දාන්නේ. එතකොට ඒ විදිහේ කර්ම නැතුව මේ සුවසේ වතුර බීලා බත් කාලා අපිට නිවන් දකින්න පුළුවන් නම් අපි සතුටු වෙන්න ඕනනේ. අර මහා ශ්‍රාවකයාට අච්චර පෙරම් පුරපු කෙනාට ගුටි කාලා පිරිනිවන් පාන්න සිද්ධ වෙලා. අපිට එහෙම නැතුව පුළුවන් නම් අපි සතුටු වෙන්න ඕනේ. නමුත් මොනතරම් කර්ම අපි කරලා ඇද්ද මොනතරම් සත්තු මරලා ඇද්ද අපි අම්මලට ගහලා ඇද්ද බැනලා ඇද්ද අතපය කඩලා ඇද්ද ඔය කර්ම වලින් බේරෙන්න ඔය කර්ම පොඩ්ඩක් පස්සකට දාලා තියන්න හේතු වෙලා තියෙන්නේ ත්‍රි හේතුක ප්‍රතිසන්දියක් ඇතුව ඉපදිලා මේ නිවන් දකින්න ආපු වෙලාවේදී ඒවා පොඩ්ඩක් පස්සට දාලා හැබැයි ඒවා විපාක නොදෙන මට්ටමටම ඒ කියන්නේ උපහාදිනෝ ධර්ම භූමිය සකස් නොකර ඒ අනවරාග්ද සංසාරයක් සතර අපායේ උපදින්න තියෙන කර්ම එකක්වත් නැතුව අහෝසි කරලා ඉතුරු නැතුවම අහෝසි කරලා දාන්න පුළුවන් කියන සෝතාපන්න වෙන්නේ. ඕක තමයි මෙකැනිසම් එක. එතකොට අර කර්ම නැහැ කියන්නේ ඒ කර්ම යෙදිලා එන අවස්ථාවවලදී විපාක පිණිස ශක්තිය සකස් කරලා දෙනවා. තේරෙනවද? පච්චුප්පන්න මොහොතේදී ඇහැ කන තියනවා නම් ඇහෙන් ඇහැක් හදා ගන්න පුළුවන්. එතකොට ඒ ඇහැට ඇහැ නිකන් තියලා වැඩක් තියනවාද? ඇහෙන් ශබ්ද අහන්න බෑනේ. ඇහෙන් ගඳ සුවඳ විඳින්න බෑනේ. නාසයෙන් රූප බලන්න බෑ. ඒවට අදාළ කර්ම විපාක කලින් කරලා තියෙන ඒවායේ විපාක කොටස තමයි දැන් එන්නේ. ඒක හොඳ කර්මයක් වෙන්නත් පුළුවන් නරක කර්මයක් වෙන්නත් පුළුවන්. ඒ කියන්නේ ඒක නරකම කර්මයක් නම් එහෙනම් අපිට බලුවයක් හම්බෙන්න ඕනේ. බල්ලෙක් කියලා විඳින්න තියෙන කායික පීඩා විඳින්න වෙන්නේ. දැන් අපි හිතනවා මේ බලු ලෝකේ කාමුක ලෝකේ සැපක් වෙනවා. උන් ඒකත් දුකක් විඳින්නේ. ඒක දන්නේ නැහැ. ඒක බයෝකෙමිකලි දොස්තරලටවත් හොයාගන්න බෑ. තිරිසන් සතෙක් වෙලා කාමයේ විඳිනවා කියන්නේ එතනත් වේදනාවක් තියෙනවා උට. සෙන්සේෂන් එකක් තිබුණට. මිනිස්සුયો තරම් ඒක විඳින්නේ නැහැ තිරිසන් වුණාම. ඒක බයෝකෙමිකලි හෙව්වොත් එහෙම ජෛව විද්‍යාවේ හොයාගෙන ගියොත් උන්ට වේදනාවක් තියෙනවා. උන්ට එතන මේ ඒ කියන්නේ උන්ට ඒ අදාළ බයෝකෙමිකලි දේවල් සිද්ධ වුණාට මිනිස්සුયો තරම් සුගතිය විඳිනවා තරම් දැන් අපිට වැඩිය හොඳ මේ ආස්වාදයක් දෙවිවරුන්ට ලැබෙනවා. ඒ හින්දා මේකේ ආදීනව පේනවා අඩුයි කියනවා. සෙන්සොටු නැහැ කියනවා. මල මුත්‍රා නැහැ කියලා කියනවා. ඒ වගේ ඒ ගති උඩට යන්න යන්න ඒ ස්වභාවයන් අතහැරලා දැන් නිරාමිත ප්‍රීතියෙන්ම බ්‍රහ්මියෝ ඒකත් අතහැරලා ඉවරලා ඒගොල්ලෝ ආනිජ්ජාභි කර්මයේ විපාකයක් විදිහට ධානතලවල ඉන්නවා. එතකොට එතනදී මනුස්ස තලයට ආවට පස්සේ අපිට විපාක දෙන්නේ මිශ්‍රව. තේරෙනවද? මේක ඇවිල්ලා සුගති වල අපිට හොඳ විපාක නරක විපාකත් දෙවියන්ට තනිකරම හොඳ පැත්තනේ විපාක දෙන්න බලනකොට. තේරෙනවද? නමුත් ඒගොල්ලෝ නිදහස්ද? දැන් මෙතනදී අපිට අනිවාර්යයෙන්ම මනුස්ස තලයේදී පිහිටන්නා වූ අපි අනිෂ්ඨකාන්ත අනිෂ්ඨ අකාන්ත අපි අකමැති රූප
අකමැති සද්ද. ඒ දේවලුත් අපිට අකුසල විපාක විදියට දකින්න හම් වෙනවා. අපි අකමැති දේවල්, අපි කැමති දේවල් බලාගෙන ඉද්දි නැති වෙනවා. ඒක කායික පීඩාවක් වෙන අවස්ථා අපි කැමති නෑ පරිසරයේ ගොඩාක් රස්නේ තියනවාට. ඒ වෙලාවට දාඩිය පෙරාගෙන ඉන්න වෙනවා. එතකොට ඊකට සාපේක්ෂව අපි සීතලයේ ඉන්නවා නම් අපි අකමැත්තෙන් සමහර විට තව කෙනෙක් හින්දා AC එක ඕෆ් කරන්න බෑ. කම්පැනි එක වැඩ කරනකොට. ධනිස් පොල් කටු හිරි වැටිලත් කරන්න දෙයක් නෑ මේ අදාළ මැනේජර් ඕෆ් කරන්නේ නැත්නම් දන්නේම නැතුව ඒ කර්ම විපාකයට ලක් වෙනවා. ඒ කර්ම සමන්ගීතාවේ කර්මයේ බලය, කර්මයේ භූමිය සකස් වෙලා ඒකට නතු වෙන්න සිද්ධ වෙලා. ඒක අපි කරනවා නෙමෙයි. පැහැදිලිද? එතකොට දැන් මේක භෞතිකවාදීව දැක්කොත් හිතනවා මේක කොහොමද එහෙම සෙට් වෙන්නේ? ගලක් උඩ හිටියත් සෙට් වෙනවා ඒක. ගහක් උඩ ප්‍රදීපාගාරයක හැංගිලා හිටියත් ඒක සෙට් වෙනවම තමයි අර පොඩි හාමුදුරුවෝ ගාවට බුදුරජාණන් වහන්සේට සාරිපුත්ත හාමුදුරුවෝට දෙන්නටම වඩින්න වුණා වගේ උන්වහන්සේගේ මේ ධර්ම මාර්ගය සෝතාපන්න කරවන්න මේ බුදුහාමුදුරුවෝම කියන පොඩි හාමුදුරුවෝ නමක් වෙනුවෙන් මේ සම්මා සම්බුද්ධත්වයට ලැබුව මට මේ කුටිය පාමුලට වඩින්න සිද්ධ වුණා. කර්මය එච්චර ප්‍රබලයි කියනවා. බුදු කෙනෙකුට හරි වඩින්න සිද්ධ වෙනවා. බුදුහාමුදුරුවෝ ඔච්චර ප්‍රත්‍ය බලයක් උත්පාදනය කරලා සම්මා සම්බුද්ධත්වය අරගෙන ගියේ නැද්ද සුනීත සෝපාකා ගාවට? අත සුප්පබුද්ධ කුෂ්ඨ රෝගියා ගාවට ගියේ නැද්ද? හිඟන්නන්ට බණ කිව්වේ නැද්ද? එක පුද්ගලයෙක් හොයාගෙන මේ ගව් ගානක් වැඩිය කියලා ආරංචි නැද්ද? එක පුද්ගලයෙකුට අර එක අම්මා කෙනෙක් ඉන්නවා. ඒ අම්මව හොයාගෙන මේ 60ක්ම ගානක් ගිහිල්ලා තිනවා. ඊළඟ මොහොතේ ඒ අම්මා නැති වෙනවා කියලා දැක්කම බුදුහාමුදුරුවෝ බණ කියන්න නෙමෙයි දැකලා පැහැදිලා දිව්‍ය ලෝකේ යවන්න. තේරෙනවද? බුදුහාමුදුරන්ව දැක්කහම පැහැදෙන එකෙන් දිව්‍ය ලෝකේ යවන්න වැඩලා තියෙනවා. එතකොට මේ ඇහැ කන හම්බෙන එකෙන් අනිවාර්යයෙන්ම මිශ්‍රඵල හම්බ වෙනවා අපිට. හැබැයි මූලික කර්මය ඇහැ හම්බෙන එක කර්ම විපාක ප්‍රත්‍යයෙන් නෙමෙයි නං. ඉතින් කර්ම විපාක වල වෙනසක් නෙමෙයි නං. අපි එහෙනම් අපිට හම්බෙලා නරකම කර්මයන් නම් අපි එහෙනම් තිරිසන් අපායවල වල ඉන්න ඕනේ. අය ගැලවීමක් නැහැ. පුත්‍ර ජීවින් වෙලා ඉන්න ඕනේ. භූතේ පෙරේතේ වෙලා ඉන්න ඕනේ. දැන් අපි අනිත් ඒවා පිළිගන්නේ නැත්තම් ඒවා පේන්නේ නැහැ නැත්තම් ඒවා අපිට තිරිසන්නු පේනවනේ. සුද්ධ ජීවින් අන්වීක්ෂයෙන් බලන්නේ නැත්තම් මාළු පේනවා. එතකොට පණුව පේනවා. එතකොට ඊට පස්සේ සත්තු ඔය ඉන්න තිරිසන් ඔක්කොම පේනවනේ. තිරිසන් අපාය පේනවනේ ඒක. පැහැදිලි නේද? ඒකේ මේ මට තේරෙන්නේ නැත්තේ ඒකේ කර්ම විභේදයක් තියනවා කියන එක හැමදේම කර්මයෙන් වෙනවා කියන එක මං කියනවා කියන එකද මල්ලිට පැහැදින්නේ නැත්තේ මොකද්ද? ඒ කියන්නේ කර්මය තමයි ජනක හේතුව. ඇහැක් හම්බෙච්ච හින්දා කනක් හම්බෙච්ච හින්දා ඒ හම්බෙච්ච විදියට බාරගත්තා. ඒ කියන්නේ හැමෝම එකම උසේ නෑ, එකම ලස්සනේ නෑ, උණතාවයක් තියෙනවා, සාපේක්ෂතාවයක් තියෙනවා, নিরপেক্ষව ඔක්කොම නෑ. එතකොට ඒ සාපේක්ෂතාවයට අනුව අපි හූල්ලනවා. අපි ඒක හඹාගෙන යනවා. අපි ටාගට් ඇචීව් කරනවා. අපි මේ කාලෙදි මෙහෙම බොඩි එකක් හදා ගන්නවා. මම තව ඇඟ කෙට්ටු කර ගන්නවා. එතකොට මේ කෙට්ටු ඇඟක්, ජුවලිටි එකක් තියෙන්නම කර්ම ප්‍රත්‍යයෙන්. ඒක පේන්නේ. ඒක දකින්නේ අපි. කර්ම නානත්වයට අනුව තමයි මේ වස්තු නානත්වය, විපාක නානත්වය සහ ලැබීම් නානත්වය තියෙන්නේ. පැහැදිලිද? ඒකේ මොකක්ද පැහැදිලි කියන එකයි මට තේරෙන්නේ නැත්තේ. නෑ එහෙම මට අපැහැදිලිතාවයක් නෙවෙයි මම ඇහුවේ අර මට දැනගන්න ඕනේ බුදුදහමේ අර මම අර කියපු කොටස මොනවා හරි එහෙම පැහැදිලි ඊටදී පැහැදිලි කරපු තැනක් කොහේ හරි තියෙනවද කියලා. එහෙම මේ ඔයා කියපු දේවල් වල මොනවද ප්‍රශ්නයක් තිබිලා නෙවෙයි මම ඒක ඇහුවේ. ඔව් දිහේතුක ප්‍රතිසන්දියක් ඉපදිච්චායට මේ ධර්ම අවබෝධ කරන්න බෑ කියන එකට හේතු පැහැදිලි ඒක මම කරලා අහලා තියෙනවා. ඊට කලින් මම අහලා තියෙනවා. ඒතර ඒත් එක්කම ඒක අනිත් පැත්ත. ඒ කියන්නේ මේ ඉන්ද්‍රියයන් වල තිබෙන මේ ඉන්ද්‍රියන් පරිපූර්ණ වීමේ තියෙන කුසලතාවය සහ එතකොට ඉන්ද්‍රියන් පරිපූර්ණ වෙලා බුදුරෙක් තමයි පරිපූර්ණ වෙලා උපදින්නේ. ඒතර ඉන්ද්‍රියන් පරිපූර්ණ වෙලා ඒ කියන්නේ ඇත්තටම මේ ඒ කියන්නේ මේක දැන් මෙතනදී අර මේ සටනක් තියෙනවා. ඒ කියන්නේ ඉන්ද්‍රියන් පරිපූර්ණ වෙද්දී ආ සංවේදී වෙනවා. එයාට වැඩිපුර දැනෙනවා. එතකොට එයාට මේක ගලවගෙන යන්නත් බැරි වෙනවා. එයා ආපහු ගැට ගැහෙනවා. ඉතින් ඔන්න ඔය දේ ගැන මොන හරි පැහැදිලි කිරීමක් උතනට තියෙනවද කියන එක මම ඇහුවේ ඒකයි. නෑ ඒක මෙහෙමයි. මේක ඇවිල්ලා සසර සැඩපහර කාම යෝග ඕග එහෙම සඳහන් කරලා තියෙනවා. එතකොට මේක හැබැයි හොඳටම තිබිච්ච අය රට්ටපාල හාමුදුරුවෝ එතකොට මේ අර චබ්බග්ගිය භික්ෂුවරු එතකොට බද්දවග්ගිය කුමාරවරු ඒගොල්ලෝ ඇවිල්ලා හොඳටම ආතල් ගත්තු අය. ඒ කියන්නේ දැන් බද්දවග්ගිය කුමාරවරු හෙලිවැල්ලෙන් බණ ඇහුවේ. ඇඳුම් නැතුව.
ඒ කියන්නේ ඒගොල්ලෝ අර කුමාරවරු 30 දෙනා කාන්තාවෝ අරගෙන විනෝද වෙන්න ගියා. පොකුණක නානකොට මොකද කරේ? ගණිකාවක් මේ ඇඳුම් ටික අරගෙන පත්තරම් බඩුත් අරගෙන පැනලා ගියා. පැනලා යනකොට මේගොල්ලෝ පස්සෙන් ගිහිල්ලා ඉවරලා පස්සෙන් යනකොට බුදුහාමුදුරුවෝ ගහක් යට වැඩ ඉන්නවා. වැඩ ඉන්නකොට ඔබ මෙතනින් කාන්තාවක් ගියා දැක්කද කියලා. මොකද උනේ පළවෙනි 69ට අදාළ වෙනවනේ මේගොල්ලන්. බලන්න එතකොට මේ භාවනා කර හිටියෙත් නෑ කිසි දෙයක් කර හිටියේ නෑ. අර විදියට ගිහිල්ලා ඉවර වෙලා මේ අර ඇඳුම් පස්සේ ගිය ආභරණ පස්සේ ගිය විනෝද වෙන්න කියලා. ඊට පස්සේ ඇහුවා මේ කාන්තාවක් ගැන හොයන එකද වැදගත් වෙන්නේ තමුන් ගැන හොයන එකද කියලා. ඉතින් අර ප්‍රඥාවක් තිබිච්ච හින්දා කර්මයෙන් හොඳ උපති සම්පත්තිය ඇතුව හොඳ ගෝචර බුද්ධියක් තිබිච්ච හින්දා ඇත්තනේ නම් දැන් ඉතින් ගිය මේ කාන්තාවක් ගැන හොයලා වැඩක් නැහැ මේ මොකද්ද මේ කියන්නේ කියලා බලන්න එහෙම වාඩි වෙලා බණ ඇහුවා. එහෙම පළවෙනි 69ට ඇතුළත් වුණා. පළවෙනි 69ට බද්ධ වර්ගීය කුමාරවරු 30 දෙනා ඇතුළත්. ඒතකොට ඒ අය මේ සංසාරේ කරපු කර්ම විපාක ඉඳ පාරමිතා පිළිලා සාමුක්ඛංශිකව මූණට මූණ බණ අහන්න ලෑස්ති වෙලා පින් කරගෙන ආවේ. දැන් ඇයි එතනට අපි ගියේ නැත්තේ? ඇයි එතනට තව කෙනෙක් ගියේ නැත්තේ? ඇයි සතෙක් සර්පෙක් නොගියේ? ඒ කර්ම විපාකය ඒ අයට විපාක දෙන මට්ටමට ප්‍රත්‍ය බලය සකස් වෙලා නැහැ. ඒ මට්ටමට ඒක ටියුන් වෙලා නැහැ. ඒකයි දැන් මේ එතනදී අර එතකොට අයියේ දැන් ඔය චෛතසික තියෙනවානේ ඔය ප්‍රඥා චෛතසිකය ඒ වගේ දේවල් අපිට උදව් වෙනවනේ මේ ආශ්වාදය ආදීනවය නිස්සරණය දකින්න. එතකොට මං අහන්නේ කර්මයෙන්මද ඔය ප්‍රඥා චෛතසිකත් ඔය අනිත් චෛතසික අපිට මේ ධර්මය මේ ආශ්‍රව නසන්න උදව් වෙන චෛතසික ටිකත් පහළ වෙන්නේ ඒක පහළ වෙන්නේ කර්මයෙන්මද? නෑ දැන් උප්පත්ති කර්මය පටිච්ච සමුප්පන්නව පහළ වෙනවා. හරිද? ඒකයි දැන් බුදුරජාණන් වහන්සේ මහානිදාන සූත්‍රයේ වට්ටමූලික පටිච්ච සමුප්පාදයක් සමුදාචාර පටිච්ච සමුප්පාදයක් කියලා පැහැදිලිව දෙකක් දේශනා කරනවානේ. අන්න ඔතන විභේදනය තමයි උන්වහන්සේගේ පෙන්වන්නේ පැහැදිලිවම. ඒ කියන්නේ දැන් අපිට ඇහැ කන යම් කැපැසිටි එකකට පිහිටියට පස්සේ කියන්නේ අපිට තියෙන සහජ හැකියාවක් කියලා. ඒතකොට ඒ සහජ හැකියාවට අනුව එයා හොඳ සෙන්සේෂනල් කෙනෙක්. සාමාන්‍යයෙන් මේ මතකයේ තියෙන කෙනෙක් ඕන ඒකට දක්ෂ කෙනෙක් විදියට ආවම එයා නිකන් ගවේෂකයෙක් වගේ කෙනෙක් වෙනවා. එයා මේ දර්ශනය හොයාගෙන යන කෙනෙක්. අමුතුම গুপ্ত ශාස්ත්‍රවලට කැමති කෙනෙක් වගේ කෙනෙක්. ඉතින් පොඩ්ඩක් මේක හොයාගෙන එහෙම නැති කෙනෙක් වෙන්නත් පුළුවන්. එහෙම නැතුව ඉඳලා එකපාරට ඒ කර්මයේ ධර්මයේ මතුවෙන විදිය අපි හිතන්නේ නැති විදියට වෙන්නත් පුළුවන්. හරිද? සාමාන්‍යයෙන් දැන් එයාට ඒ මේ ස්වභාවයෙන්ම ඒ කියන්නේ දැන් එයාට පංච උපාදාන ස්කන්ධ පහළ වෙනකොට චිත්ත චෛතසික පහළ වෙන ස්වභාවයෙන්ම අපිට තියෙනවානේ මේ ආධ්‍යාත්මික මට්ටමින් විඥාන මට්ටමින් චෛතසික මට්ටමින් නානත්වයක්. ඒ නානත්වයේ එන්නේ අර කර්ම නානත්වයට අනුව. කියන්නේ එයාගේ භවාංග ගතිය කියලා එකක් තියෙනවානේ. දැන් අපි නිදියන් ඉන්න වෙලාවට හැම දැන් ඔක අර චිත්ත වීති මට්ටමට ගියාම මුලින්ම පටන් ගන්නෙ භවාංග ඒ කියන්නේ ඒකට කියනවා පුරාණ භවාංගය. ඒ කියන්නේ භවාංග චලන භවාංග උපච්ඡේද. ඒ තුනෙන්නේ ඒ ටික ඔක්කොම මේ කර්මසිත නෙමෙයිනේ. නේද? ඒව ඇවිල්ලා ක්‍රියාසිත, ඒව ඇවිල්ලා භවාංගසිත. ඒතකොට ඒවැයි කර්ම රැස් වෙන්නේ නැහැ. අපි නිදියන් ඉන්න වෙලාවට කර්ම වඳයිනේ. එතකොට ඊට පස්සේ තමයි විපාක සිත් එන්නේ. තේරෙනවද? පංචද්වාරා වර්ජන ස්වයං පටිච්චන ස්වයං තීරණ චක්කු විඥාන කියන ටිකට වෙනකම්ම විපාක සිත් තියෙන්නේ. එතනට වෙනකන් ජවන සිත් නෙමෙයි තියෙන්නේ විපාකයක් එන්නේ. එතකොට ඒ විපාක මට්ටමම එයාට සකස් වෙලා තියෙන්නේ කලින් කරපු කර්ම හින්දා. තේරෙනවද? හැබැයි දැන් කම්මා විපාකා වට්ටන්ති විපාකෝ කම්ම සම්භවෝ කරගන්නවානේ. ඒ කියන්නේ අපිට එන්නේ කර්ම විපාකයක්. ඒකෙන් විපාකයෙන් ආයේ කර්ම සම්භවය කරගන්නවා කියන එක සිද්ධ වෙන්නේ දැන් පස්ස පච්චය වේදනා. දැන් ස්පර්ශය කියලා කියන්නේ උප්පත්ති භවයට සුදුසු වෙලා පුඤ්ඤ ඒ කියන්නේ අවිද්‍යාව පත්‍ය සංකාර පුඤ්ඤාවි සංකාර අපුඤ්ඤාවි සංකාර අනිජ්ජාවි සංකාර කියන උප්පත්ති භවයට අදාළ කර්මය මෙතනට සෙට් වෙලා. ඒක පුඤ්ඤාවි සංකාර අපුඤ්ඤාවි සංකාර අනිජ්ජාවි සංකාර පුඤ්ඤාවි සංකාරයක් නම් හේතු උනේ. ඊට පස්සේ දෙන විපාක කර්මවල විභේදනයක් තියෙනවා. මෙතන සුගතිය එනවා. අපුඤ්ඤාවි සංකාර නම් දුගතිය යනවා. ආනිජ්ජාවි නම් රූපතල අරූපතල ධානයට අදාළ ධාන ලෝකේ උපදිනවා. හරිද? එතකොට හැබැයි ඔය ඔක්කාන්තිය ගන්නවා
සංසේද ජලාබුද අණ්ඩජ ඕපපාතික ඔය මේ කොයි විදියට හරි ඒ උප්පත්තිය ගන්නවා දෙවිපක්ෂ අතර හරි මිනිස්සු අතර හරි තිරිසන් අතර හරි එහෙම ගන්නවා. එතකොට එතනින් එහාට ගිහිල්ලා ඔය ස්පර්ශය ඕවා වෙන් කරලා පෙන්වුවාට එකට සිද්ධ වෙන දෙයක් මේ තියෙන්නේ. ඒතර පස්ස පච්චා වේදනා කියන තැනට වෙනකම් උප්පත්ති භවයට අයිති දෙයක්. තේරෙනවද? ඒ ස්වභාවය තියෙනවා. ඉතින් ඒක පවත්තගෙන එන මූල හේතු ටික තියෙනවා. අවිද්‍යාව, කර්මය, තණ්හාව. දැන් කාලා බීලා ආහාර ප්‍රත්‍යයෙන් ඒක පවත්තගෙන එනවා. ඇහැ නිරෝගීව. එතනින් එහාට හැදෙනවානේ පස්සපච්චා වේදනා, වේදනාපච්චා තණ්හා, තණ්හාපච්චා උපාදාන, උපාදාන පච්චා භවෝ. ඔය මොකද්ද? මේ උප්පත්ති භවය නෙමෙයි කර්ම භවය. තේරෙනවද? ඒ කර්ම භවය තුලදී අපි කරගන්නා වූ කර්ම තියෙනවානේ. ඒ කර්ම භවය තුලදී අර ඔයාගේ චිත්ත චෛතසික විභේදනය බලපාන්නේ නැද්ද? දැන් මෙයා ඉපදුනේම බ්‍රයිට් එක් වෙලා නම් සහජ හැකියාවක් ඇතුව නම් අපි කියනවානේ මෝඩයි. එතකොට මේ මෝඩ නැහැ. ඔන්නෝම විභේදනන ඒක බලපානවා ලෝකයේ දකින්න ස්පර්ශයේදී ඒක විඳින ආකාරය, දකින්න ආකාරය ඒ විභේදනයක් එතන තියෙනවා. හරිද? එතකොට ඒකත් කර්ම ප්‍රත්‍යයෙන් තමයි ඒ කැපැසිටි එක තියෙන්නේ. ඒ කියන්නේ දැන් හිතන්නකෝ අන්න ඒකයි ඒ ප්‍රත්‍ය දුර්වලයි නම් අර අතන්ටත් පොඩි උත්තරයක් එනවා. ඒ කියන්නේ ඒ ප්‍රත්‍ය දුර්වලයි නම් එයාට ප්‍රඥාචෛතසිකය මේ බුදුරජාණන් වහන්සේ ධර්මයේ කියන්නේ කොහොමද කියන්නේ? බුදුරජාණන් වහන්සේ මේ ධර්මයේ දේශනා කරන්නේ මොකද්ද? පඤ්ඤාවන්තස්සයන් ධම්මෝ නායන් ධම්මෝ දුප්පඤ්ඤස්ස. උන්වහන්සේ මේ දුෂ්පාඥයන්ට ධර්මයේ කියනවා කියලා නැහැ. ඒ දුෂ්පාඥයෝ කියලා කියන්නේ අන්නර ප්‍රඥාචෛතසිකය අනිවාර්යයෙන්ම මේ විදර්ශනාව අරගෙන නිර්වාණය සත්‍ය ඥානය දක්වා ගෙනියන්න පුළුවන් හැකියාවක් තියෙන අයට තමයි මේ ධර්මයේ බුදුරජාණන් වහන්සේ විවර කරන්නේ දේශනා කරන්නේ. හැමෝටම අඩුම ගානේ අල්ලපුවත් හිටු තුන්ද සූකරයටවත් බණ කියන්න ගියේ නෑ. ආනන්ද හාමුදුරුවෝ අහනවා ඇයි ඔබ වහන්සේ මේ අල්ලපුවත් හිටපු මේ ඌර මරණ කෙනාට බණ කිව්වේ නැත්තේ කියලා. බුදුරජාණන් වහන්සේ කියනවා ආනන්දය මම බණ කියන්න ගියා නම් තුන්දෙයා යන්න හිටපු නිරේනුත් පල්ලෙහා නිරේකට යන්නේ කියනවා. ඇයි කෙලින්ම කියන්නේ මොකද්ද? ඔබ වහන්සේ කියන බණක් කියාගෙන ඉන්න මං ඌරෙක් මරාගෙන ඉන්නම් කියලා අපාද කරනවා. තේරෙනවද? යන්න හිටියේ මේ අපි හිතමු සංජීවයට නම් කෙලින්ම අවීචේනුත් එහාට යන්න පුළුවන් කියනවා. ඒ වගේ සමහර ඒ කියන්නේ පඤ්ඤාවන්තස්සයන් ධම්මෝ නායන් ධම්මෝ දුප්පඤ්ඤස්ස කියන්නේ මේ ප්‍රඥාචෛතසිකය තියුණු කරගන්න පුළුවන් කර්ම විපාකයකින් උත්පත්තිය ලැබලා තියෙන ත්‍රි හේතුක ප්‍රතිසන්දියක් තියෙන අයට තමයි බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ වැටහෙන්නේ. එතනදී තමයි උග්ගටිතඤ්ඤ විපටිතඤ්ඤ නෙය්‍ය පදපර්ම කියලා බෙදෙන්නේ. දැන් පදපර්මයට පින තියෙනවා ඇහැ කන හොඳට තියෙනවා. රූපෙත් ලස්සන වෙන්න පුළුවන්. ප්‍රඥාචෛතසිකේ හොඳට නැත්තම් එයාට ඒකේ අවබෝධයක් එන්නේ පද මතක හිටිනවා විතරක් වෙයි. අවබෝධ වෙන්නේ නැහැ. එයා හේතු සකස් කරගන්නවා. ප්‍රඥාචෛතසිකේ දිනු කරගන්න මේ විහෙර විහාරස්ථාන හදනවා වෙන්න පුළුවන්, දන් දෙනවා වෙන්න පුළුවන්, බණ අහනවා වෙන්න පුළුවන්. හැබැයි ධර්ම අවබෝධය එයාට ධර්මතා අවබෝධය සිද්ධ වෙන්නේ නැත්නම් එයාට අදාළ හේතු සකස් වෙනවා ඊළඟ භවයන් වලදී. ළඟ භවයකදී ධර්ම අවබෝධ වෙන්න ප්‍රඥාචෛතසිකේ තියුණු කරගන්න පුළුවන් නම්. ඒතර ඒ හේතුව හින්දා දැන් කරන ස්පර්ශයත් එක්ක ඔතන චිත්ත වීතිවල කමක් නැහැ නොතේරුණාට මේක ධර්මයේ තියෙනවා කියන එක ඔයගලන්ට පැහැදීමක් ඇති කරගන්න මම මේක කියන්නම්. දැන් අර චිත්ත වීති වල අතීත භවාංග චලන භවාංග උපච්ඡේද කියන අන්න අර මේ විපාක සිත් ක්‍රියාසිත මට්ටමේ තියෙන සිත් ගියාට පස්සේ ඊට පස්සේ එනවා පංචද්වාරා වර්ජන සිත. ඒ කියන්නේ දැන් කොහෙන්ද ඇහෙන්ද ස්පර්ශය එන්නේ කනෙන්ද ස්පර්ශය වෙන්නේ කියලා අර භවාංග හිතේ තියෙන එක දොරටුවට යොමු කරලා බලන හිතක් තියෙනවා. ඒ කියන්නේ දැන් අපි මේ මකුලුව දැලවියලි ඉවරලා ඉන්නවා නැත්තම් ගහක් මුල ඉන්නවා අපි නිදි. එකපාරට අඹ ගෙඩියක් වැටෙනවා. ඒ අඹ ගෙඩිය වැටුණ ගමන් අපි දන්නේ නැහැ එකපාරට නිදියන් ඉන්නවා නම් අඳුන් කුඳුන් වෙනවා කොහෙටද වැටුනේ මොකද්ද කියලා දන්නේ නැහැ. ඉස්සල්ලාම ඉතින් මොකද්ද වැටුනේ කියලා හොයනවා වගේ කොහෙන්ද වැටුනේ කියලා අන්න ඒ වගේ පංචද්වාරා වර්ජන හිත මේ ඔක්කොම හිත එකක් නිරුද්ධ වෙනකොට ඒක හේතු වෙලා තව හිතක් එනවා චිත්ත පරම්පරාව වැඩ කරන හැටි චිත්ත වීදිය වැඩ කරන හැටි අරමුණක් ආවට පස්සේ තාම කර්ම රැස් වෙන්නේ නැහැ තාම තියෙන විපාක මට්ටමේ ජවන එන්නේ නැහැ නව කර්ම සකස් වෙන්නේ නැහැ තේරෙනවද ඒ කියන්නේ එතකොට පංචද්වාරා වර්ජන සිතෙන් පස්සේ ස්වයං පටිච්චන ස්වයං තීරණ කියන ඒවත් විපාක සිත් එතනින් පස්සේ එයාට ඇති වෙනවා නම් චක්කු විඥානය ඔන්න දැන්
චක්කු විඥානය කියනකොට මෙන්න මේක නියුට්‍රල් උපේක්ෂා සහගත කුසල විපාකයක් හරි අකුසල විපාකයක් හරි සෝත විඥානයේ කුසල විපාක සද්දයක් කියන බයින එකක් හරි ප්‍රශංසා කරන එකක් හරි තමුන් අකමැති දෙයක් හරි කැමති දෙයක් හරි තමයි එන්නේ. එතකොට දැන් මේක රහතන් වහන්සේගේ විශේෂයට දාලා ගන්න බෑ. කැමැති අකමැති දේවල් සාපේක්ෂව තියෙන්නේ මේ ලෝකේ විකෘතිය තියෙන කෙනාටයි මේ කියන්නේ. කර්ම විපාක ඒකයි රහතන් වහන්සේ එතනින් එහාට නලියන්න දඟලන්න යන්නේ නැත්තේ මේ සාපේක්ෂතාවයෙන් කැමැති අකමැතිතාවය කුසල අකුසල කියන එකත් කලින් කරගත්තු කර්ම විපාකවල ප්‍රත්‍ය බලයක් ඉෆෙක්ට් එකක් එන්නේ. ඉෆෙක්ට් එක විදියට දකිනවා. එතනින් එහාට දිත්තේ දිත්ත මත්තන් ඉන්නවා. ඔතනට වෙනකම් චක්කු විඥාණය වැටෙනවා කියන්නේ මල නිකන් කණ්ණාඩියක සයින් එක තියෙනවා නම් ආලෝකය තියෙනවා නම් ඊට පස්සේ ඔබ්ජෙක්ට් එකක් එනවා නම් ආලෝකේ කවර් වෙන්නේ ඒකේ රිෆ්ලෙක්ෂන් එක ප්‍රතිබිම්බය කණ්ණාඩියට වැටෙනවා හා සමානව. ඒකට කිසි වෙනසක් නැති දෙයක් අපේ රෙටිනා එකට අපේ දෘෂ්ටි විතානය කියන චක්කු ඔපයට සිද්ධ වෙනවා. කර්ම විපාක ප්‍රත්‍යයෙන් මොකද්ද විපාකේ ඇහැ නිරෝගීව තියෙනවා. ඒ කියන්නේ ඔපය පිහිටලා තියෙනවා. කාලා බීලා මිලියන 130ක් වන දෘෂ්ටි විතානයේ ලේයර් 7කින් පිහිටලා තියෙන සෛල සජීවීව ඒ සෛල පද්ධතිය ෂේ වෙලා ගිය තැනද ඒ රූප මේ කලාපේ ෂේ වෙලා ගියාම ආයේ තව එතන රූප කලාපයක් හදන්න පුළුවන් නිරෝගීතාවයකින් ඉන්නවා. තේරෙනවද? එක රූපයක් දකිනකොට ඒකට රූපෙට රූපේ වැය වෙනවා. චිත්තක්ෂණ 17කදී ඕනම රූපයක ආයුෂ ගෙවිලා යනවා. එතකොට වර්ණය අතනින් එනකොටම ඒකේ තියෙනවා අතිමහාන්තාරම්මන චිත්ත වීති මහාන්තාරම්මන චිත්ත වීති විභූතාරම්මන චිත්ත වීති ආති විභූතාරම්මන චිත්ත වීති කියලා අපි අපේ ඇහි ආයුෂට සමානම වර්ණයේ ආයුෂ තියෙනවා නම් විතරයි අපිට ඒක ගැටෙන්නේ. එතනත් ගැඹුරු තියෙනවා. ඒ කියන්නේ චිත්තක්ෂණ 17ක් මේ තියෙනවා නම් පළවෙනි චිත්තක්ෂණයේ උපාදය 17 වෙනි චිත්තක්ෂණයේ භංගය ඒ අතරතුර 15 වෙනි එක 14 වෙනි එක 14 13 වෙනි එක කියන එක හොඳටම පේනවා නම් ඒක තීර්වව පේනවා. බොඳ නොවි ෂේඩ් නොවි පේනවා. ඒ ආයුෂයේ තියෙනම ඇහි චක්කුවපේ තියෙන එකටම තමයි ඒක ඇවිල්ලා මේ සම්බන්ධ වෙන්නේ. පෙනීම ඇති කරන්නේ. එතකොට ඊට පස්සේ 12 13 කියන එකට අතිමහාන්තාරම්මන වෙන්නේ මහාන්තාරම්මන චිත්ත වීතියක්. අරකට වඩා ෆේඩ් එක අඩුයි. එතකොට එහෙම ගිහලා සමහර ඒවා පේන්නේත් නෑ අපිට. සමහර චිත්ත වීති පේන්නේ නමුත් උපාදයේ තිති අවස්ථාව තියෙනවා. චිත්ත වීති 15ක් 14ක් 13ක් ඒ වගේ ඔක්කොම එකපාර භංග වෙන්නේ නැති හින්දා අර පෙළට මේ එන ඒවා අපිට තාම මේ තිති අවස්ථාවෙන් භංගයටපත් වෙලා නැති හින්දා 15ක් තිති වෙච්ච ඒවා 13ක් තිති වෙච්ච ඒවා පේන්න ගන්නවා තියෙනවා වගේ. ඊට පස්සේ ඔක්කොම ඉවර වුණාට පස්සේ ආයෙ මුලින් ඉඳලා පටන් ගන්න එකක් මේකේ ප්‍රත්‍යයෙන් මේක අවිගත වීමෙන් විගත ප්‍රත්‍යයෙන් තව රූප කලාපයක් තියලා යන්නේ සද්ද නොකර. තිබ්බේකට වඩා පට වියාපෝ තේජෝ වායු ප්‍රතිශත වෙනස්. තිබ්බේකට වඩා චිත්තක්ෂණ 17ක ආයුෂත් වෙනස්. ඒක තමයි ගැඹුරු මනිච්ච කියලා කියන්නේ. මේකේ සංයුතියත් වෙනස් කරලා ආයුෂත් වෙනස් කරලා ආයෙ එකක් එනවා විතහාම වේගෙන් ඇස්පිල්ලමක් ගහනකොට මේ වගේ රූපේ රුප්පණිය ලක්ෂ කෝටි වාරයක් සිද්ධ වෙනවා කියනවා. චිත්ත භංගය මේ පැත්තෙනුත් චිත්ත පරම්පරාවත් උපාද භංග වෙලා සිද්ධ වෙනකොට අර චිත්ත වීතියේ පංචද්වාරා වර්ජන සිතෙන් පස්සේ තමයි විපාක සිත් ඉවර වෙන්නේ. එතනට වෙනකන් තාම නියුටල් විපාකයක් නිරුද්ධ වුණා. ඒක නිරුද්ධ වුණාට පස්සේ ඒ චක්කු විඥානයේ පස්සේ චක්කු විඥානයේ හේතුවෙන් ඔත්තපන කියලා හිතක් එනවා. ඔන්න ඔය ඔත්තපන කියන හිතේදී තමයි අපිට පුළුවන් වෙන්නේ යෝනිසෝ හිතේ තියෙන චෛතසිකයේ තමයි අපිට පුළුවන් වෙන්නේ යෝනිසෝ මනසිකාරය. සබ්බචිත්ත සාධාරණ චෛතසික ඕනම හිතක තියෙනවා සාධාරණ චෛතසික 7ක්. හිතේ ස්වභාවයන් 7ක්. ඒ 7ට කියනවා වේදනා සංඥා සංකාර පස්ස මනසිකාර ඒකාග්‍රතාව කියන එක. ඔන්න ඔතන ඒකාග්‍රතාවයේ මානසිකාරය කියන එක තමයි යෝනිසෝ මානසිකාරයේ සිහිය. සතර සතිපට්ඨානෙදී සිහිය පිහිටනවා කියලා කියන ඔත්තවන හිතේදී ජන්සන් එකක් තියෙන්නේ. දෙපැත්තකට හරවනවා. පෘථග්ජන භූමියේ ඉන්නවා නම් එයාට ප්‍රඥාව නැත්තම් එයා යෝනිසෝ මානසිකාරයෙන් ඉන්නේ නැහැ. කෙලින්ම එතනින් පස්සේ ඔත්තපණයෙන් පස්සේ ජවන කියලා ජවන 7ක් යනවා. කෙලින්ම එයා කියන්නේ යන් සංජානාතීති තං යම් විතක්කේති තම් ප්‍රපංචේති. යා විතර්ක කරනවා ප්‍රපංච කරනවා. මෙයා මම අතීතයේ දැක්කේ මෙහෙම දැන් මෙයා මං ඉස්කෝලේ යන කාලේ නම් වැඳිරියෙක් වගේ හිටියේ දැන් නම් මෙහෙ පිම්බිලා මෙයාට පොඩ්ඩක් මම ලයින් කරොත් එහෙම මට පුළුවන් මෙහෙම යත් එක කන්ජන්සන් එකක් හදාගන්න අර හේක්කන් ගියාගේ මෙහෙ එක්කන් ගියාගේ ඔය ඔක්කොම ජවන තේරෙනවද? එතකොට මේ අරමුණු ගොඩාක් තියෙනවා. මං කියන්නේ ඒ අරමුණු වලට හේතු වෙන එක හිතකට නිරුද්ධ වෙලා ඊළඟට හේතු වෙන මේ කර්ම බලයට ඒවා හේතු වෙනවා. රහතන් වහන්සේට ওই ජවන නැහැ.
ක්‍රියා සිත් තියෙන්නේ. ඒතකොට රහතන් වහන්සේට මුලින් ආවේ අතීත භවාංග චලංගන භවාංග උපච්ඡේද කියන භවාංග හිත් නිද්‍රෝගතව වෙන කර්ම රැස් වෙන්නේ නැති හිත් වලින් පස්සේ උන්වහන්සේට එනවා පංචද්වාරා වර්ජන සිත මොන ඉන්ද්‍රියෙන් දැහෙන්ද රූපයක්ද අරමුණ අඳුර ගන්නවා අරමුණ අඳුර ගන්නව නෙමෙයි අරමුණ දෙසට යොමු කරනවා නාම රූප. එතකොට ඒ හිත මේ පංචද්වාරා වර්ජන හිතෙන් පස්සේ ස්වයං පටිච්චන ඒ හිතෙන්ම තීරණය කරලා ඒක ධම්මට්ටි චිත්ත නියාම ධර්මයේ රාජකාරිය ස්වභාවය. එයාගේ වැඩක් ඒක. ධම්මට්ටි ධම්ම නියාමතාවල ස්වභාවය. එතකොට ස්වයං පටිච්චන ස්වයං තීරණ ඊට පස්සේ චක්කු විඥාන. එතකොට මේ චක්කු විඥානය කියන එක විපාකයෙන් නියුටල් වුණාට එතනින් පස්සේ ඔත්තපන හිතේදී තේනද? ඒ ඔත්තපන හිතේදී මොකද වෙන්නේ? අර දෙපැත්තකට හරවනවා. ප්‍රඥාව තියෙන කෙනා සතර සතිපට්ඨානේ ඉන්න කෙනා අයෝනිසෝ මනසිකාරය නෙමෙයි අතන සබ්බචිත්ත සාධාරණ චෛතසික වලින් ගන්නෙ යෝනිසෝ මනසිකාරය. අතන ඒකාග්‍රතාවය ගන්නවා ඒ පිළිබඳව අනිච්චාකාරයෙන් ඒ කියන්නේ ඒ ස්වභාවය දකිනවා. හරියට ප්‍රඥාව තියෙන කෙනා මේකේ නිස්සාර බව දකිනවා මේකේ ඇත්ත දකිනවා මේ රූපය දැන් දැක්කයි කියලා ඒ රූපේ අම්මා ඉන්නවා. නමුත් අරගොල්ලෝ වගේ අන්තයකට ගිහිලා පෘථග්ජන ස්වභාවයෙන් දකින්නේ නැහැ. යෝනිසෝ මනසිකාරය උපකාර වෙනවා මෙතනදී. එතනින් පස්සේ එයාගේ ජවන හැදෙන ස්වභාවය අර පෘථග්ජන කෙනාගේ තරම් ප්‍රබල නැහැ. උප්පත්ති භවය නිසා හටගන්නා වූ චිත්ත වීතියේ කර්ම භවයේදී උපාදාන පත්‍ය භවෝ කියලා තැනදී රැස්වෙන්නා වූ කර්මවල බලය අඩු වෙනවා එන්නේ. ඒ කියන්නේ ඒක තමයි කෙලෙස් තුනී වෙනවා කියලා කියන්නේ. තනු භාවයටපත් වෙනවා. යාට තේරෙන්න ගන්නවා තනු ඥානය. ඊට පස්සේ මේ මට එන්නේ මේක මම දැක්කත් මම මේක වින්දත් මට මේක යමක් තේරෙනවා. නමුත් විඳිනවා. ටික ටික අතහැරෙන්න ගන්නවා විඳින ගමන්. මේක තනුභාවයටපත් වෙලා අන්තිමට වෙන්නේ මොකද්ද? එතනින් එහාට ජවන සිත් වෙන්නේ ක්‍රියා සිත් වෙන්න ගන්න. රහත් වෙනවා කියලා කියන්නේ යෝනිසෝ මනසිකාරය අයෝනිසෝ වෙන්නේ නැහැ ආයේ. අනිච්ච දුක්ඛ අනාත්ත විදියටම ප්‍රඥා චෛතසිකයෙන්ම දකින්න අය. අනිච්ච දේ අනිච්ච විදියටම. ඒ කියන්නේ අර ඒකට අවශ්‍ය මෙකනිසම් එකට අවශ්‍ය උපාදිනෝ ධර්ම, අනුපාද ධර්ම, පරමාර්ථ ජාතක ධර්ම ප ဋ ාණය දක්වාම බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙන ධර්මතා ස්වභාවය හොඳටම දැනගත්තට පස්සේ ඒක උපකාර වෙනවා ජීවත් වෙද්දී හැම චිත්ත වේගය අපිට අල්ලන්න බෑ චිත් පරම්පරාවකින් තමයි යෝග දැනගන්න වෙන්නේ. එතකොට මේ හැම චිත් පරම්පරාවකම එයාට ධර්ම විදර්ශනාවක් එනවා. සතර සතිපට්ඨානෙමයි දන්නේම නැතුව ධම්මානුපස්සනාවේ ඉන්නේ. හිත දිහා බලන් ඉන්නවා නම් චිත්තානුපස්සනාවේ ඉන්නේ. ඒ කියන්නේ වේදනාව දිහා දැනෙනවා නම් බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙන්නේ වෙනම ඒ කියන්නේ ඒක කරන්න කියන එක නෙමෙයි. එයා දැනගන්න තුලදී සතර සතිපට්ඨානය එයාට දැක ගන්න පුළුවන් එතන. ඒ කියන්නේ සරාගං චිත්තං වා සරාගං චිත්තං තිපජානාති. විතරාගං චිත්තං වා විතරාගං චිත්තං තිපජානාති. මේ සරාගයේ හිතක් ආවා නම් සරාගයේ හිතක් ආවා කියලා දැනගන්න. ඒ රාගේ පහව ගියා දැන් විතරාගයක් තියෙන කියලා රාගේ ගියා නම් විතරාගී කියලා දැනගන්න. අදුක්කම ඒ කියන්නේ සැප වේදනාවක් නම් සැප වේදනාවක් කියලා දැනගන්න. දුක් වේදනාවක් නම් දුක් වේදනාවක් කියලා දැනගන්න. අදුක්කම සුඛ වේදනාවක් නම් අදුක්කම සුඛ වේදනාවක් කියලා දැනගන්න. එතකොට එතනදී යා ඉන්නේ සතර සතිපට්ඨානේ. සතර සතිපට්ඨානේ ફોකස් වෙලා තියෙන, ටාගට් වෙලා තියෙන ධම්මානුපස්සනාවට. ඒ කියන්නේ එයා පංච උපාදානස්කන්ධය අනිත්‍ය දකින්න. ස්පර්ශයේ අනිත්‍ය දකින්න. චිත්ත පරම්පරාවන්ගේ අනිත්‍ය දකින්න. එයා හිතලා දකින්නව නෙමෙයි එයාට තේරෙන්න ගන්නවා ඒක. ඒක ස්වභාවයෙන්ම යෝනිසෝ මනසිකාරයට හැරෙව්වට පස්සේ අර ජවනවල විපාක සිත්වල බලය අඩු වෙනවා. කොහොම කාලයක් ගිහිල්ලා අන්න අර දිත්තේ මත්තම් මට්ටමින් විපාක මට්ටමින්ම තියෙනවා. එතනින් එහාට යෝනිසෝ මනසිකාරයෙන් ඔත්තපණයෙන් හරවන්නේ නැහැ ජවන සිත් හදන්න. හරවන්නේ ක්‍රියා සිත් හදන්න. තේරෙනවද? ඒ ක්‍රියා සිත් හදනවා කියලා කියන්නේ ආයේ නව කර්ම රැස් වෙන්නේ නැහැ. හැබැයි දැනගෙන පරිහරණය කරනවා මේ අම්මා මේ තාත්තා මේ ලුණු රස මේ බත් මේ පැණි රස කියලා දැනගන්නවා. ඇයි? හම්බෙලා තියෙන දිවට දැනෙන සෙන්සේෂන් එක පරණ කර්මයක් නේ. ඒක ඒ දිව නිරෝගීව තියෙනවා නම් අදාළ බාහිර ආයතන ස්පර්ශෙත් සිද්ධ වෙනවා නම් ලුණු රස දැනෙනවා කියන එක රහතන් වහන්සේට නවත්තන්නත් බෑ. අර සෙන්සේෂන් තැන් වලට සෙන්සේෂන් වල දේවල් දැනෙනවා කියන එක සිද්ධ වෙන දෙයක්. පරණ කර්මයක විපාකයක්. ඒතකොට දැනටත් විපාක වටේන බුදුරජාණන් වහන්සේට බුදු වෙලත් විපාක දුන්නා. රහතන් වහන්සේලාට රහත් වෙලත් විපාක දුන්නා. ඒතකොට ඒකෙන් ඔප්පු වෙනවා පරණ විපාක තමයි තාම එන්නේ. හැබැයි උන්වහන්සේලා ඒක දකිනවා, දික්ටි සම්පන්න වෙනවා. අවිද්‍යාව දැකලා විද්‍යා සහගත වීම තුලින් මේ ගමන නවත්තන්න උන්වහන්සේලා ඒ ක්‍රමවේදයෙන් දකිනකොට ඒ සිදුවෙන්න ඕන කරන ප්‍රත්‍ය පූර්ණ වීමක් සිද්ධ වෙනවා.
තේරෙනවද? එතනදී අර චෛතසිකය අපිට පුළුවන්කමක් තියෙනවා හසුරවන්න. ඒ චෛතසිකය අපිට පුළුවන්කමක් තියෙනවා කැමැතිනම්. ඒකත් පරණ කර්මයක් හින්දා ලං වෙනවා කියනව නෙමෙයි. පරණ කර්මයේ හින්දා අපිට ප්‍රඥාව ටියුන් කරගන්න පුළුවන් යම් සහජ හැකියාවක් තියෙනවා පිනත් එක්ක. ඒකෙන් පුළුවන් අපිට ප්‍රමාද වෙවි ඉන්නත් මේක දැක දැක ඉන්නත්. පැහැදිලිද? ඒක ක්‍රියාවාදී. අරක කර්මවාදී. ක්‍රියාවාදී දේවල් තියෙන්න නම් අනිවාර්යයෙන්ම කර්මවාදී ජනක ඵලය ජනක හේතුව තියෙන්න ඕනේ. ජනක ඵලය තමයි මේ කන්දානම් පාතු භාවෝ ආයතනනම් පටිලාභ. ආයතන හදා ගැනීමට භූමිය තියෙනවා. ආයතන තියෙනව නෙමෙයි. තේරෙනවද? ආයතන පාතුම් භූත වෙනවා. ඒ කියන්නේ ආයතන හට ගන්නවා. කන්දානම් පාතු භාවෝ. ස්කන්ධ ලැබිලා කියලා කියන්නේ පංච උපාදානස්කන්ධයක් පාතුර්භූත වෙනවා. ඒ කියන්නේ තිබිච්ච නැති එකක් හේතු ලං වෙනකොට නව පංච උපාදානස්කන්ධයක්ම සමුදේ වෙනවා. එතනම ඒක නිරුද්ධ වෙනවා. පැහැදිලි වුණාද? ඒ කියන්නේ චිත්ත වීතියේදීම තියෙනවා බුදුරජාණන් වහන්සේ ගැඹුරට අභිධර්මයේ විස්තර කරලා තියෙනවා කොහොමද හිත මේ විදියට ක්‍රියාසිට වලට ගිහිල්ලා අර කර්ම නියුට්‍රලයිස් වෙන්නේ නව කර්ම හදන්න නැතුව ඉන්නේ. කොහොමද නව කර්ම ජවන හදලා ඉවරලා ඊළඟට උප්පත්ති භවයේ ඉඳලා කර්ම භව හද ඉන්නේ කියන්නේ. හැම මොහොතේම. ඒ කියන්නේ ඒක මෙහෙම දෙයක්. ඒ කියන්නේ දැන් කෙනෙක් මේ අපි හිතමු හද ඉන්න ජවනයේ තියෙනවා නම් අපිට යම් කර්ම ගතියක්. දැන් අර මල්ලිකාව මැරිලා බලු කුසක ඉපදෙන්න හේතු වෙච්ච කර්ම විපාකය ඔයගොල්ලෝ දන්නවනේ. නේද? එයා කලින් මේ නාන අවස්ථාවේදී ඒ මොනවාද බල්ලෙක් ගැන කාමයේ සිතුවිල්ලක් ඇති වෙලා ඒ කරපු කාර්යය මරණාසන්නයේදී මතක් වෙනවා. තේරෙනවද? බලු කුසක උපදිනවා. එතකොට දැන් ඒ தත්ත්වය හැමෝගෙම දැන් තියෙනවා. තේරෙනවද? ඒක මම මේ ප්‍රසිද්ධියේ කියන දෙයක් නෙමෙයි. ඒ தත්ත්වය හැම තිස්සෙම අපේ මෙන්න මේ නාම රූප වලින් චිත්ත භංගයක් තුලින් අනිවාර්යයෙන්ම අපේ තියෙනවා යම් ගතියක් යථාබතන් නික්කිට්ඨෝ ඒවන් සග්ගේ යථාබතන් නික්කිට්ඨෝ ඒවන් නිරේ. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම මේ මොහොතේදී චිත්තය විඥාණය පහව ගියොත් ඒ කියන්නේ විඥාණය ප්‍රතිසන්දියක් කරා ගියොත් අදාළ රූප නැතුව යන්නේ. තේරෙනවද? නාම කොටස නිකන් යන්නේ නැහැ රූප කොටස නැතුව. එතකොට ඒක ද්වේෂ සහගතව නම් ඒක පිඹුරෙක්ගේ ස්වරූපයක් නම් වලහෙක්ගේ ස්වරූපයක් නම් දැන් අපි මේ ඉන්න ආසන්න කර්ම හිතේ ඉන්නේ ඒ ස්වරූපයේ බිත්තරයක හරි ඒ ඔක්කාන්තියකට හරි යනවා කියන එක සකස් වෙවීමයි තියෙන්නේ. පස්සේ සකස් වෙනව නෙමෙයි සකස් වෙවීමයි තියෙන්නේ. යථා බතන් නික්කිට්ඨෝ ඒවන් සග්ගේ මේ කරේ තියන් හිටපු ගලක් බිම දැම්මා වගේ කෙලින්ම නිරේ යනවා කියනවා. ආයේ පස්සේ සකස් වෙනව නෙමෙයි. කෙලින්ම මේ උපපාතිකව දිව්‍ය ලෝකේ පහළ වෙනවා කියන්නේ දැන් අපි මිනිස්සු වුණාම අපි වාහනයක් ගන්න ඕනේ ඉගෙනගෙන ලොකු ආදීනව ගොඩක් කරලා ඩ්‍රයිවිං ලයිසන් උත් අරගෙන හරි ඩ්‍රයිවිං ලයිසන් නැතුව හරි ගන්න පුළුවන් නම් අපි ඒකට සල්ලි හම්බ කරලා ඒක තාත්තා හරි හම්බ කරන්න ඉබේ. දෙවියන්ට ඒ මුකුත් නැහැනේ. දෙවියෝ ඒ පහළ වෙනකොටම ඒගොල්ලන්ගේ රත ටික පහළ වෙනවා, ගෑනු ටික පහළ වෙනවා, විමාන පහළ වෙනවා, කෑම පහළ වෙනවා, ඔක්කොම පහළ වෙනවා. ඒ කතන්දර මුකුත් නැහැ අපි ඒක පිළිගන්නවා. අපිට මේ කර්ම විපාක වලට අනුවයි අපිට ලැබෙන්නේ අපි මහන්සි වෙන්න ඕනේ අපි අතපය හොල්ලලත් කරන්න ඕනේ ලැබෙන කැපැසිටි ගන්නකොට තමයි ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ ඇහැ කන හම්බ වෙනොත් තමයි රූප බලන්න පුළුවන් වෙන්නේ කියලා අපිට පිළිගන්න යම් තාක් දුරට අදිමදි වෙන අවස්ථා තියෙනවා නමුත් දෙවිවරුන්ට කෙලින්ම මෙහි පහළ වෙනකොටම ඔක්කොම පහළ වෙලා රස්සා කරන්නේත් නැහැ මේ ඊට පස්සේ පොඩි කාලේ ඉඳලා මව් කිරි විදී ඉන්නෙත් නැහැ උගන්වන්නෙත් නැහැ ආයන්න කියලා කිසිම සබ්ජෙක්ට් එකක් කියලා දෙන්නෙත් නැහැ කිසි දෙයක් නැහැ සෙන්සරුත් නැහැ වෛද්‍යවරුත් නැහැ බෙහෙතුත් නැහැ ඛණ්ඩ කබලින්කාර ආහාරත් නැහැ ඒගොල්ලන්ගේ හැටියට පාතුම් භූත වෙන එකක් තියෙන්නේ එතන කෙලින්ම පහළ වෙනවා ඕපපාතිකව ඒගොල්ලෝ පහළ වෙනකොටම හැබැයි ඒ ඉන්න දෙවියන්ට ඒ තව කෙනෙක්ගේ විමානයක් පේන්නේ නැද්ද පේනවනේ දැන් අපි ගයක් හදාගත්තොත් අල්ලපු ගෙදර අයටත් පේනවා අපේ ගේ එතකොට මේ මනුස්ස ධාතුවේ ඉන්න අයට පේන සීමාවක් තියෙනවා ඒ අය ඔක්කොටම ඒක පොදුවේ දකින්න පුළුවන් ගහක් කොළක් දකින්න පුළුවන් දිව්‍ය විමානවල ඒ දකින්න පුළුවන් සීමාවේ කැපැසිටි එක තියෙන අයට අනිත් අප්සරාව දකින්න පුළුවන් විමාන දකින්න පුළුවන් ඒවට පැහැදිලි සාක්ෂි තියෙනවා අර සක්‍ර දේවේන්ද්‍රයා මේ විසෝවරු ගිහිල්ලා මහා කාශ්‍යප හාමුදුරන්ට දාන දෙන්න මේ මග දෙපස සැරසිලා ඉන්නකොට කාශ්‍යප හාමුදුරුවෝ පාත්‍රය වහගෙන යනවා පාත්‍රය වහගෙන වඩින දෙවිවරුන්ගෙන් දාන එක නැහැ දුප්පතුන්ගේ මුනිවරයා හින්දා දුප්පතෙක්ම හොයාගෙන යන්නේ සක්‍ර දේවේන්ද්‍රයා කිංගියක් දානවා මේ අප්සරාව ටික මේ හිස් අතින් එනවා දානේ පූජා කරන දානේ පූජා කරාද කියලා අහනවා
දානේ පූජා කරේ නැහැ. උන්වහන්සේ බාරගත්තේ නැහැ දෙවිවරුන්ගේ දානේ. අපේ දානික කොහොම කරලා හරියන්නේ නැහැ. ඔන්න බලා ගන්නකො මේ දාන දෙන හැටි කියලා මේ වෙස්වලාගෙන එනවා. එයාගේ මේ මහේසාක් මේ ප්‍රධාන අප්සරාවත් එක්ක වෙස්වලාගෙන ගිහින් දුප්පත් කෙනෙක් විදියට පොඩි පැල් කොටයක් මවාගෙන වයෝ වෘද්ධ විදියට ඉඳලා දාන දෙන්න දාන භාජන අරිනකොටම අර සුවඳ එනවා දිව්‍ය සුවඳ. ඉතින් එතකම් වෘද්ධියෙන් බලන්නේ නැහනේ පීවියසෙන් ඉතින් ඉන්නේ. එතකොටම බලනවා දිවසෙන් බලනකොට මේ ඉන්නේ මේ ආච්චිලා සීයලා නෙමෙයි සක්‍ර දෙවියන්දයි මේ අප්සරාවිය. ඉතින් දානේ ඉතින් පිළිගන්නවා. පිළි අරගෙන ඉවරලා අහනවා ඇයි මේ දුප්පතුන්ගේ මේ පින හොරකම් කරන්න ආවේ කියලා. තේරෙනවද? එතකොට අන්න ඒ වගේ මේ ඒ අයට පවා තියෙනවා මේ පිනේ වෙනස්කම් තියෙනවා. ඊට පස්සේ දැන් එක අවස්ථාවකදී කියනවා ඔබ වහන්සේ නම් කියයි දැන් අහනවා ඔබට මෙච්චර පින තිබිලත් ඇයි මේ දුප්පතුන්ගේ පින හොරකම් කරන්නේ? ඔබ වහන්සේ නම් කියයි අර දිව්‍ය ලෝකෙට ඇවිල්ලා ඉන්නවා මේ චූල රත මහා රත අනන්ත වර්ණ කියලා දෙවිවරු තුන්දෙනෙක්. මට විලිලැජ්ජාවේ බෑ මම මගේ මේ අප්සරාවියෝ එක්ක මම උයන්නට යනකොට මගේ විමානවලට යනකොට මේ දෙවිවරුන් ඉස්සරහට මුණ ගැහුනොත් එහෙම මේ දෙවිවරුන්ගේ තේජසෙන් ආලෝකයෙන් මාව වැහිලා යනවා. මේ අප්සරාවිය ඔක්කොගෙම හිත ඇදිලා යනවා කියන්නේ. මට විලිලැජ්ජාවේ බෑ මට ආයේ උයන් කෙලිය නෙමෙයි මට ආයේ එන්න වෙනවා කියන්නේ. ඉතින් මම මගේ තේජස මේ ආයු වර්ණ සැප බල වැඩි කරගන්න මේ වර්ණය වැඩි කරගන්න තමයි මම පින් කරගන්න ආවේ. එතකොට දැන් මේ ඒ කාලේ ප්‍රසිද්ධ වෙලා තිබ්බ කාශ්‍යප මහ රහතන් වහන්සේ නිරෝධ සමාපත්තියෙන් නැගිටලා ඉවරලා කාගේ හරි දානයක් පිළිගත්තොත් එහෙම ඒ වෙලෙම විපාක දෙනවා. දින 7ක් හෝ ඒ දිනේ ඇතුළතදී මේ ප්‍රදේශයේ ඉන්න මහා ධන කුවේරයෙක් වෙනවා. එච්චර වික්ට ධම්ම විදියට විපාක දෙන අයියෝ ආව මියුට් වුණා මං හිතන්නේ. ඔව් අපටත් මියුට් වුණා. දරුවන් සරණයි. සංගීත් අයියාගේ මේ ෆෝන් එක මියුට් වුණා. සංගීතයේ ෆෝන් එක මියුට් කරලා නේ. ඔව් ඒක තමයි එයාගේ ෆෝන් එක මියුට් වෙලා කෝල් එකක් ආවත් දන්නේ නැහැ. අපි කාටවත් ඒ චේන්ජස් කරන්න බෑ නේද? බෑ. ඒ කියන්නේ මියුට් කරන්න පුළුවන් ඒත් එයාට මම එයාව මියුට් කරලා නැහැ. එයා හෝස්ට් එක කරලා තියෙන්නේ මම. මම මේ try කරා මේ ටැබ්ලට් එකට මේ ටීවී එක කනෙක්ට් කරන්න. මම හිතුවා ඒකේ මොකක් හරි වුණාද කියලා. නෑ ඔයාගේ පැත්තෙන් නෙමෙයි මේක වෙලා තියෙන්නේ. හරි ඕකේ. මේ මට තව ටිකකින් යන්න වෙනවා මේ නමුත් මම ඔක අහගෙන ඉන්න. ඔව් පුතේ ඒක හරි ලස්සනයි මේ අර යෝහන් පුතාටත් ගොඩක් අභිධර්ම විග්‍රහය ගොඩක් හොඳයි මේ අයියා ඒ කරපු. ඒක තමයි. දැන් යෝහන් අයියා ප්‍රශ්නෙත් හරි ලස්සනයි. එතනින් ගොඩක් විවෘත වුණා තව. අද මේ පොසොන් පොය දවසට හරි වටිනවා. මේ පළවෙනි දේශනාව තෙරුවන් සරණයි. ඒක තමයි අනිත් එක මේ අර මේ මං හිතන්නේ අර මේ අර අවිද්‍යා පත්‍ය සංස්කාර පත්‍ය විඥානං කියලා යනකොටනේ ඔය ප්‍රශ්න ඔක්කොම වෙන්නේ. දැන් අර විද්‍යාවෙන් යනකොට විද්‍යාව නිසා මේ කර්ම සකස් කරන්නේ නැති වෙනවනේ. අන්න ඒක පොඩ්ඩක් පැහැදිලි කරගන්න ඕනේ අයියා ආවහම. මං හිතන්නේ ඔය ප්‍රඥා චෛතසිකය ඇති වෙන්නේ විද්‍යාවෙන් අවිද්‍යාවෙන් ඇති වෙනවා කියලා කියන්න බෑනේ නේ. ඔව් නමුත් එයාගේ ගෙනාපු විදිය කිසිම ප්‍රශ්නයක් නැහැ. ලස්සනට ගෙනාවා එයා. ඒ ප්‍රසන්ට් මොමන්ට් එකේදී අර සකස් කිරීම කියන තැනට විඥාන පත්‍යා නාම රූපං නාම රූපච්ඡා සලආයතන ඒ හදන එක අවිද්‍යාවෙන් දැන් එන්නේ සංස්කාර පත්‍යා විඥානං කියලා එන්නේ අවිද්‍යාව පැත්තෙන්නේ. ඒතකොට ඒ ඇවිල්ලා තණ්හාවෙන් එක නතර කරන විදිය තමයි ඒ ලස්සනට ගෙනාවේ එතන. තෙරුවන් සරණයි. යාම අපි ගමු නේද එතන නැත්නම් අපේ මන් දානවට වඩා මට ලස්සනයි ඒක විවෘත කරන එක ඇත්තටම හැමෝටම තෙරුවන් සරණයි. මං හිතන්නේ යාගේ ඩිස්කනෙක්ට් වුණා. ඔව් පුතා. මේ අර මල්ලි අර ආපු එකේ අර මේ ප්‍රඥාව
දැන් කර්මයක් නිසාද ප්‍රඥාවත් උපදින්නේ කියලා ඇහුවා නේද මල්ලි? ඔව් ඒකට ඔව් හරියට ඔව්. උත්තරේ වලට තේරුණාද දන්නේ නැහැ. ඔව් ඒ කියන්නේ මට තේරුණ විදිහට කර්මයත් යම් කිසි විදිහකට කර්මයත් බලපානවා. නමුත් මේ අපිට විද්‍යාව පහළ වෙලා නම් තමා ප්‍රඥා චෛතසික හටගන්නේ කියලාත් මට තේරෙනවා හැබැයි. ඔය කියන්නේ මෙහෙමනේ දැන් අපි කවුරු හරි කෙනෙකුට ඉතින් ඔතන හරි පටන් ගන්න එපා. අපි හිතමු කවුරු හරි කෙනෙක් මේ ප්‍රඥාව කියන එක අඳුම කෙනෙක් හිටියා කියලා. එයා මාර්ගෙට පිවිසෙන තැනක් තියෙනවා කියලා. එතනදී හරි යාට ප්‍රඥාව උපදින්න කල්යාණ මිත්‍රයෙක් හම්බෙලා හරි ඒ වචනයක් ඇහිලා හරි ඒ කොයි වෙලාවක හරි අවබෝධයක් පහළ වෙන වෙලාවට එයාට මන්න තේරෙන්නේ හැටියට කියන්නේ ඒක අයියේ පැහැදිලි කරා ඊට වඩා හොඳට. නමුත් අර මට තේරෙන හැටියට කියන්නේ මම හිතන්නේ ඔයාට ඒක අර පැහැදිලි වුණ නැති කියලා හිතුණා. එයා පැහැදිලි කරපු විදිහට ඒකයි අපි කියන්නේ. ඒ ඔව් කියන්නේ එහෙම අර කර්ම නිසාම තමයි ප්‍රඥාව උපදින්නේ කියන එක හිතාගෙන ඉන්න ඕනේ නැහැ කියන එක මම හිතන්නේ. කියන්නේ ඔව් ඔව් කර්මය ඒක කියන මම එක කර්මය නිසාම නෙමෙයි. කර්මය හේතු කර්මයත් යම් කිසි දුරකට හේතු වෙනවා. නමුත් ප්‍රඥාව කර්මය මතම මේ හටගන්න දෙයක් නෙමෙයි නේද? හටගන්න දෙයක් නෙවෙයි. අනිත් එක ප්‍රඥාව කියන එක ප්‍රඥා ඉන්ද්‍රිය ප්‍රඥාව කියන එක පහළ වෙද්දී ඒක කුසලයේ කියන එක විකර්මයක් කියන එකක් පැහැදිලි කරනෝනේ. ගැඹුරට ගියාම නෑ බුදුදහම ගොඩක් එතනදී ඇත්තට ඉදිරිපත් කරා යන්නේ දානුසය විදියෙන් අර තවත් කර්මා ඒ ඔක්කාන්ති ලක්ෂණ ගොඩක් ඇති වෙනවනේ තව අනුසය ඒ විදියට ධර්ම නිදගෙන හිටපුව තව උදව් වෙනවනේ කර්මයට ඒ වෙලාවේ සමාවෙන්නේ මගේ මං හිතන්නේ මේ මයික් එක මට මියුට් එක අරගන්න විදියක් තිබුණේ නැහැ ස්ට්‍රක් වෙලා තිබ්බේ. දැන් හරි නේද? ඇහෙනව නේද? ඔව් අය දැන් ඇහෙනවා. ඇහෙනවා. ඔව් තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. මේ මං හිතන්නේ මේ පැහැදිලි කර කර හිටපු ටික ඔයගලන්ට පැහැදිලි වෙන්න ඇති. මේ මට ඉතින් නිසලට මේ ගැටලුවක් තියෙනව නේද? ඒ මේ කියන්නේ අයියේ දැන් ඔතන අවිද්‍යාව පත්‍ය සංස්කාරා සංස්කාර පත්‍ය විඥානං කියලා යනවනේ අපි. ඔව්. එතකොට දැන් ප්‍රඥාව විඥානය පහළ නොවි ප්‍රඥාවක් පහළ වෙනවා නම් ඒක සංස්කාර මත නෙමෙයිනේ පහළ වෙන්නේ නේද? විඥානයක් පහළ නොවි ප්‍රඥාවක් පහළ වෙන මෙහෙමයි ප්‍රඥාව කියන්නේ චෛතසික ස්වභාවයක්. ඒ කියන්නේ හිත වෙනයි චෛතසික වෙනයි නෙමෙයි. චෛතසික ගොඩේම එකතුව තමයි හිත කියලා කියන්නේ අපිට. ඔව් දැන් විඥානය කියලා කියන්නේ හිතටනේ නේද? ඔව් විඥානය කියලා කියන්නේ හිතට. නමුත් හිත කියලා අපිට ගන්න වෙන්නේ සංඥා නිමිති සටහන් සංඥා සංකාර වේදනා කියන අනිත් චෛතසික ටිකනේ. එතකොට ඒ කියන්නේ මොහුද වෙනයි වතුර වෙනයි නෙමෙයි. වතුර වෙනයි රැළ වෙනයි නෙමෙයි. චිතත් හිතත් හිතේ ස්වභාවයනොත් චිත්ත චෛතසික. එතකොට ප්‍රඥා චෛතසිකයේ වැටෙන්නේ චිත්ත ස්වභාවයකට. යෝනිසෝ මනසිකාරය අයෝනිසෝ මනසිකාරයත් හිතේ ස්වභාවයන්. තේරෙනවද? එතකොට මේ හිතේ ස්වභාවයන් අපි සබ්බ චිත්ත සාධාරණ චෛතසික කියලා ඕනම හිතක ඒක කුසල සිතක හෝ අකුසල සිතක හෝ උපේක්ෂා සහගත සිතක හෝ ඕනෑම හිතක ඇතිවන්නා වූ සාධාරණ චෛතසික ටිකක් තියෙනවා. ඒ චෛතසික ටිකේදී තියෙනවා වේදනා සංඥා සංඛාර පස්ස මානසිකාර ඒකාග්‍රතා කියන ටික. එතකොට එතනට ඔය මානසිකාර ඒකාග්‍රතා කියන ස්වરૂපවල එකතුවක් තමයි ප්‍රඥා චෛතසිකයේ විදියට ගන්නෙ. පැහැදිලිද? මේ මානසිකාරයේ අයෝනිසෝ වුණොත් එහෙම එතන ප්‍රඥා මූලික නෑ අවිද්‍යා මූලිකයි. හරිද? එතන යෝනිසෝ මනසිකාරයයි ඒකාග්‍රතාවයයි කියන සිහියයි කියන චෛතසික එකතු වුණාට පස්සේ ඒක තමයි හේතු වෙන්නේ මේ විද්‍යා සහගතයි කියන්නේ. එතකොට අර ඔයාට මේ ඔතන ඇවිල්ලා තියෙන ගැටලුව විදියට තියෙන්නේ පටිච්ච සමුප්පන්නව කොහොමද අවිද්‍යාව මේ තියෙන කෙනෙකුටත් නැති කෙනෙකුටත් ওই ක්‍රියාව සිද්ධ වෙන්නේ ප්‍රඥා චෛතසිකේ කොහොමද යෙදෙන්නේ කියන එක. එහෙම අන්න නේද? හරියට. ඔව් ඔව් ඒ කියන්නේ දැන් අවිද්‍යාව නැතුව දැන් විද්‍යාව නම් ඒත් එතකොට සංස්කාර හටගන්නේ නැහනේ. ඔව් අන්න ඒක තමයි මල්ලි මම කිව්වේ දැන්
බුදුරජාණන් වහන්සේ ඔතනදී උප්පත්ති භවය සහ කර්ම භවය කියලා දෙකක් කතා කරනවා. ඒ කියන්නේ මේක ඇවිල්ලා උප්පත්ති භවය සහ පච්චුප්පන්න භවය. ඒක පෙන්වන්න තමයි බුදුරජාණන් වහන්සේ මහා නිදාන සූත්‍රයේ වට්ටමූලික පටිච්ච සමුප්පාදයත් සමුදාචාර පටිච්ච සමුප්පාදයත් දෙක විස්තර කරන්නේ. මොකද දැන් ඒක විස්තර කරන්නේ දෙවියෙකුටවත් බ්‍රහ්මයෙකුටවත් සාමාන්‍ය කෙනෙකුටවත් නෙමෙයි. ධර්ම භාණ්ඩාගාරික ආනන්ද හාමුදුරුවන්ට. ඒ ආනන්ද හාමුදුරුව උඩ පයින්නවා. භාග්‍යතුන් වහන්සේ මට මේ පටිච්ච සමුප්පාදය නිකන් මේක හරිම ලේසි දෙයක් පහසු දෙයක් මේක මේ මට ලේසියෙන් වැටහෙනවා කියලා උදන් අනනවා. එතකොට මේ නිකන් අර කජු කනවා වගේ තේරෙනවා කියලා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ කියනවා මාහේවං ආනන්ද අවච මාහේවං ආනන්ද අවච ඔය විදිහට කියන්න එපා ආනන්ද මේක ගම්බීරමයි. ගම්බීරං ආනන්ද පටිච්ච සමුප්පාදෝ මේ පටිච්ච සමුප්පාදේ ගාම්භීරමයි ගැඹුරුමයි මේ පටිච්ච සමුප්පාදේ ගැඹුර ගාම්භීරත්වය අවබෝධ නොවිච්ච හින්දම තමයි ඔබත් මමත් අනවරාග්‍ර සංසාරයක් ditthi සම්පන්න නොවි මේ භව ගමනක් මේ විදියට ආවේ කියන එක. සත්‍යයට මේ භව ගමනක් මේ විදියට සකස් වෙන්නේ මේ පටිච්ච සමුප්පාද ක්‍රියාවලියේ ගාම්භීරත්වය ගැඹුර අවබෝධ නොවීම නිසාමයි කියලා තමයි බුදුරජාණන් වහන්සේ ඔය වට්ටමූලික පටිච්ච සමුප්පාදයේ දේශනා කරන්නේ. එතන වට්ටමූලික පටිච්ච සමුප්පාදයේදී බුදුරජාණන් වහන්සේ නාම රූප පත්‍යා විඥාන විඥාන පත්‍යා නාම රූප කියන එකයි අවිද්‍යාව කියන එක තමයි උන්වහන්සේගේ ප්‍රධාන ආධ්‍යාසය වශයෙන් කියන්නේ. උන්වහන්සේ වැඩි හරියක් පෙන්වලා දෙන්නේ ඒක නාම රූප විඥාන අඤ්ඤමඤ්ඤ සම්බන්ධතාවය. එකකට එකක් අර නලකලාප සූත්‍රයේ තියෙන බටමිටි දෙකක් වගේ රූප ගැන කතා කරන්න බෑ නාම ගැන කතා කරන්න බෑ රූප නැතුව. නාම රූප නැතුව විඥානය ගැන කතා කරන්න බෑ. නාමවලත් රූපවලත් සම්බන්ධතාවයත් නාම රූපවලත් විඥානවලත් සම්බන්ධතාවයත් ගැඹුරෙන් පෙන්වලා දෙනවා ආනන්ද හාමුදුරුවන්ට උදම්මනනයකට මීට වඩා ගැඹුරෙන් තව තියෙනවා ඒ උපරිම නෙමෙයි බුදුරජාණන් වහන්සේ දැකපු විදිය නෙමෙයි පෙන්වන්නේ යම් ප්‍රමාණයකට පෙන්වනවා. ඒ කියන්නේ නාමකායේ අදිවචන සම්පස්සයත් රූපකායේ පටික සම්පස්සයත් නැතුව අපිට මේ ස්පර්ශයක් ගැන කතා කරන්න පුළුවන් ද ආනන්ද කියලා අහනවා. නොහේතම් බන්තේ කියනවා. ඒ කියන්නේ දැන් අපි අර මම හැමදාම කියනවා වගේ මල කියනකොට ගල මතක් වෙන්නේ ගලක් මතක් වෙන්නේ මල කියනකොට කොළයක් මතක් වෙන්නේ ඒ මල කියන රූප ස්වභාවයේ අපිට තියෙනවා නම් අදි වචනයක් නිමිති සටහන් සංඥා සංකාර දැනගත්තු දේවල් ස්වභාවයක් තියෙනවා නම් අන්න ඒක චෛතසික විදියට චිත්ත උපාදයට එක්කම නොමිලේ එනවා. තේරෙනවද? ඒ ටික තියෙන හින්දා තමයි ඒ කලින් දැකපු මල් තියෙන හින්දා තමයි ඒ නාම රූප වලින් අර රූපය අඳුරගන්නේ. නාමකායේ ආදි අර රූපකායේ ආදි වචනේ රූපයට කියන නම. රූපයට කියන නම ඇවිල්ලා රූපයත් එක්ක නාමකායේ පටිගය. මේකේ තියෙන සංඥා නිමිති සටහන් එකට එකතු වෙච්ච හින්දා තමයි. චක්කුංච පටිච්ච රූපේච. අන්න එතකොට තමයි අපිට අඳුරගන්න පුළුවන් ස්පර්ශයට චක්කු විඥානය පහළ වෙන්නේ තින්නම් සංගති පස්සෝ. පැහැදිලිද? ඉන්නේ ගැඹුරු කාරණාවත් නාමයත් රූපයත් අතර සම්බන්ධයත් නාම රූපත් විඥානයත් අතර අඤ්ඤමඤ්ඤ සම්බන්ධයත් බුදුරජාණන් වහන්සේ පෙන්නනවා. ඒක සාරාංශගත කරලම පෙන්නනවා වට්ටමූලික පටිච්චසමුපාදයේදී. කියන්නේ උන්වහන්සේ පටිච්චසමුපාදය මේ ප්‍රතිලෝම අනුලෝම වශයෙන් අහගෙන එනවා. මෙන්න මේ ජරා මරණ වලට හේතුව මොකද්ද? ඒකට උප්පත්තියට හේතුව මොකද්ද? භවය, භවයට හේතුව මොකද්ද? උපාදාන, උපාදාන වලට හේතුව මොකද්ද? තණ්හාව, තණ්හාවට හේතුව මොකද්ද? මේ වේදනාව, වේදනාවට හේතුව මොකද්ද? ස්පර්ශය, ස්පර්ශයට හේතුව මොකද්ද කියලා සලආයතන කියලා කියන්නේ නැහැ එතන. එතකොට එතනින්ම ඔප්පු වෙනවා අර නින්දෙදි හීන දැක්කට පස්සේ අපි ඇහැ නැති තැන රූප දකින්නේ කොහොමද? ඇහැක් නැතුව අපි දකිනවනේ. අපි ඒකත් එක්ක ගනුදෙනු කරනවානේ. අපි කන නැති තැන සද්ද අහනවා හීනෙන්. තේරෙනවද? ඕක එතකොට මෙතනින් ඔප්පු වෙනවා. මෙන්න මේ බුදුරජාණන් වහන්සේ ආයතන හයක් ගැන සඳහන් නොකර පස්සපච්චයා නාම රූප කියලා කියනවා. මේ ස්පර්ශයට හේතුව ආයතන කියන්නේ කෙලින්ම ස්පර්ශයට හේතුව නාම රූප කියලා කියනවා. ඒ නාම රූප වලට හේතුව විඥානය කියලා කියනවා. විඥාණයට හේතුව සංස්කාර කියලා කියන්නේ. සංස්කාර වෙනකොට ආය නාම රූප කියනවා. ඒතර බුදුරජාණන් වහන්සේ ආයෙ පෙන්වන්නේ නාම රූප පත්‍යා විඥාන විඥාන පත්‍යා නාම රූප. ඕක තමයි අර මම කිව්වේ චිත්ත වීතියකදී චක්කු විඥානය හැදෙන ස්වභාවයම උප්පත්ති භවය. ඒ කියන්නේ පුඤ්ඤාවි සංකාර, අපුඤ්ඤාවි සංකාර, ආනිජ්ජාවි සංකාර. ආයෙ එතකොට අවිද්‍යාව කතා කරන්න දෙයක්වත් නැහැ. අවිද්‍යාව මිශ්‍ර වෙලා, අවිද්‍යාව මූලික වෙලා, ජනක හේතුවක් වෙලා, උප්පහාද ධර්මයක් වෙලා. අපි දන්නවනේ උදයබ්බේ ධර්මයක්, උදය ධර්මයක් කියලා. උදය වේ ඥානය එන්න එපා අපිට. ඒ කියන්නේ අපිට එන්න ඕන ඥානපතවලදී
එන්න ඕන ඥානය, සුතමේ ඥානය, චින්තාමේ ඥානය, ඔය විදිහට උද්‍යප්පේ ඥානය එනකොට මූල ජනක හේතුවක් විදිහට උදය කාරණාවක් විදිහට තියෙනවා නම් අවිද්‍යාවත් සංඛාරත් බුදුරජාණන් වහන්සේ ඒ ටික කතා නොකර ඒ ටික ඇතුළත් හින්දා තමයි නාම රූප පත්‍ය විඥාන විඥාන පත්‍ය නාම රූප කියන එක පෙන්වන්නේ. ඒ කියන්නේ නාම රූප කියලා කියන්නේ මොකද්ද? අපි යමක් දකිනකොට විඥානයක් ඇතික එතන ගැඹුරුම රහසක් තියෙනවා. ඒ කියන්නේ ඕගොල්ලෝ හිතනවා කියලා මොකක්ද එන්නේ? දැන් අපි අර නාමකාය ආදි වචනයත් රූපකාය පටිගයත් ගත්තට පස්සේ කියන්නේ නාම කොටසක් අපිට කතා කරන්න වෙන්නේ රූපයක් විද්‍යාමාන වෙන්නේ නැතුව. දැන් අපි නිදියන් ඉන්න වෙලාවේදී අපිට ඇත්තටම ඇහැ සවිඥානිකව මේ රියැලිටි ස්පර්ශයක් සිද්ධ වෙන්නේ නැහනේ. නමුත් අපි ඇහැ කන අරන් ඉන්න වෙලාවේදී එක විඥානය එකපාර පහළ වෙන්නේ. ඒක නිරුද්ධ වෙලා තමයි ඊළඟ විඥාණයට මාරු වෙන්නේ. එතකොට ඒක චිත්ත භංගයක් තුළදී තව චිත්තයක් ඒ තුලම මේ ඇති වෙන්නේ ඒක භංග වෙලා ඒ ප්‍රත්‍යයෙන් ඒක අවිගත වීමෙන් ඒක විගත වීමෙන් මේක අවිගත වෙනවා. එතකොට එතනදී සහජාත වශයෙන් අන්නමඤ්ඤ වශයෙන් මොනවාද චෛතසික ටික තියෙනවා වේදනා උදව් කරනවා අනිත් හයට සංඥා සංකාර පස්ස මනසිකාර ඒකාග්‍රතාව තියෙන එකක් උදව් කරනවා. ඒ ඉතුරු හයට හය උදව් කරගෙන තමයි ඒක සහජාත වශයෙන් අඤ්ඤමඤ්ඤ වශයෙන් ප්‍රත්‍ය වෙන්නේ. එතන තමයි සෝවිතිපට්ඨානියේදී මේ එනර්ජි ෆෝස් එක වැඩ කරන හැටි පෙන්වන්නේ. දැන් ධාතු තියෙනවා නම් පටවිය තනියම තියෙන්නේ ඉතුරු ප්‍රතිශත තියාගන්න ඇතුළට දෙන ඉනර් ප්‍රෙෂර් එකට ආපෝ අවුට් ප්‍රෙෂර් එකට වායෝ විසිරෙන්නේ නැතුව තියාගන්න මේ තේජෝ ධාතුව ඒ ටික තියෙනවා මේ පටවියට උදව් කරගෙන. පටවිය උදව් කරනවා අනිත් තුනත් එක්ක තේජෝ ධාතුවට. තේජෝ උදව් කරනවා අනිත් තුනත් එක්ක තව එකකට. එහෙම ඒ සහජාත වශයෙන් අන්නමඤ්ඤ වශයෙන් ප්‍රත්‍ය සපේනවා. මේවා විසිරීලා යන්නේ නැහැ. නැත්තම් අපි හුලම්බෝල වගේ උඩ යන්න ඕනේ. එහෙම නැත්තම් අපි මේ මොනවාද අර හොටු දියර වගේ ගම් වගේ මෙහෙම වැක්කිරෙන්න ඕනේ. එහෙම නැහැ. අපිට හිතුන වෙලාවට කාය විඤ්ඤාතියට වායෝ ධාතුව පොඩ්ඩක් වැඩි කරලා ඉවරලා කකුලට මේ වැඳලා දුවන්න පුළුවන්. උඩ පයින්න පුළුවන්. ඒ කියන්නේ වායෝ ධාතුව විඤ්ඤාති කාය තුලින් අපිට පුළුවන් අඩු වැඩි කරන්න ප්‍රතිශත අඩු වැඩි කරන්න. ඕක හොඳටම කරන්න පුළුවන් වුණොත් අපිට හාවින් එන්න පුළුවන්. ඊර්තියෙන් උඩින් යන්න පුළුවන්. හරියට මේ කසින භාවනාව වඩලා වායෝ ධාතුවට සමවැදුනොත් එහෙම. වායු කසිනියට සමවැදුනොත් එහෙම පුළුවන් උඩින් යන්න අපි නිබර කරලා. නිබර නිදුර කාය විඤ්ඤාතියෙන් කරන්න පුළුවන් විදි බුදුරජාණන් වහන්සේ ඒක අනුදැන වදාලා නැහැ. නමුත් ඒ ක්‍රමවේද අභිධර්මයේදී විග්‍රහ වෙනවා. හරියටම කොහොමද වෙන්නේ? කොහොමද පරචිත්ත විඥානනය අල්ලන්නේ? අනුන්ගේ හිතක් ਵਿਚාර අල්ලන්නේ මොන ෆ්‍රීකවන්සි වලට සමවැදුනහමද? එතකොට දැන් අතනදී මේ සාමාන්‍යයෙන් ඔය කාරණා ටික ඔක්කොම දැනගත්තාම එයා විද්‍යා සම්පන්න කෙනෙක්, දිට්ඨි සම්පන්න කෙනෙක්. භූතයෝ ඇවිල්ලා මොන විදියට භූත පෙන්නුවත් එයා යථාර්ථය දන්නවා. භූතයන්ට රැවටෙන්නේ. ඒක යථා භූත කියලා කියන්නේ. අර සංඥාවෙන් පෙන්වන මිරිඟුවෙන් හදන මායාවෙන් විඥානය දාන මැජික් එකෙන් එයා අහුවෙන්නේ නැහැ. මෙයාට සර්ප්‍රයිස් නෑ ඊට පස්සේ. මෙයා මොකද කරන්නේ? ගිහිල්ලා හොඳට බලාගෙන ඉන්නවා. මෙයා මැජික් කරනකොට ටේබල් එකේ යට මොනවද තියෙන්නේ? ඒක ඇතුලේ මොනවද තියෙන්නේ? ඒකේ එළිය කවුද ඉන්නේ? ඔක්කොම පිටිපස්සට ගිහිල්ලා බලාගත්තට පස්සේ මෙයා තිරේ ඉස්සරහින් නම් බැලුවට මෙයාට සර්ප්‍රයිස් එකක් නැහැ. ඒ මැජික් එකේ තියෙන අර විඥාවන් ටික, ඇස් බැඳුන් ටික මෙයා දැකලා. අන්නේ දැකපු කෙනාට තමයි මේ අන්නර මේ අවිද්‍යාව කියන තැනට ප්‍රඥාව රිප්ලේස් වෙන්නේ. තේරෙනවද? ඒතර එතනට එන්න කලින් මහා නිදාන සූත්‍රයේ බුදුරජාණන් වහන්සේ අර පෙන්නපු නාම රූප පත්‍ය විඥාන විඥාන පත්‍ය නාම රූප සිදුවීම තමයි සිද්ධ වෙන්නේ කියන ඒක නොදැන ඉන්න අවිද්‍යාව නැති වෙලා ওই කාරණාව විදිහටම දැනගන්නවා. යථා තත්ත්වයේ විදිහටම දැනගන්නවා. ඒක විකෘතියක් කරගන්නේ අපි. ඒක අපි විකෘතියක් කරගෙන තියෙන්නේ. ඒ කියන්නේ විකෘතිය කොච්චර දරුණුද කිව්වොත් මම දකින්නවා කියන තැනට යනවා. ඒ මම දකින්නවා කියනකොට මට රූප පේනවා. මම නැති තැන මගේ තියෙන්න විදියක් නැහැ කියන විද්‍යාව නැහැ. අපි මමත් ඉන්නවා මගේ දේවලුත් තියෙනවා. මටත් පේනවා කියලා. නමුත් වෙන්නේ ධර්මතාව පවත්වනවා. ඒ කියන්නේ චිත්ත නියාම ධර්මයේ චිත්ත භංගයකදී තව එකකට උපාද වෙන්න සමුදයක් හදලා යන්නේ. ඒක චිත්ත නියාම ධර්මයේ ස්වභාවය. ඒක යාගේ ඩියුටි එක. රූප නියාම ධර්මයේ රූපයේ රුප්පණය. චිත්තක්ෂණ 17කදී ඒ සුද්ධාෂ්ටකයේ භංග වෙලා විගත වෙලා තව එකක් අවිගත කරලා යන්නේ. එතකොට ඒ අවිගත කරන එකත් අරක නිච්ච වීම, ශුන්‍ය වීම තුලින් ඇතිවන්නා වූ ප්‍රත්‍යංගෙන් හේතුවක් විදිහට ඇති වෙන හැබැයි මෙතන තියෙන කම්බිනේෂන් එක රේෂියෝ ටික ඒකේ තියෙන මේ ප්‍රතිශත ටික වෙනස්. පඨවි ස්වභාවය අඩු වුණා, ආපෝ ස්වභාවය වැඩි වුණා. ආයුසත් චිත්තක්ෂණ 17ක් රූපේ අඩු වුණා. මෙතනින් මේ අරමුණු වල චිත්තක්ෂණ අඩු වෙගෙන යනවා.
මේ චිත්ත පරම්පරාව භංග වේගෙන යනවා. ඉතින් බහිත නෙමෙයි වෙන්නේ. එතකොට දැන් බුදුරජාණන් වහන්සේ පෙන්නලා දෙන්නේ උතන කලින් දැනගත්තු දැකගත්තු අර රූප නිමිති සටහන් නැත්තම් අපි කොහොමද ඇස් ඉස්සරහට රූපයක් ආපුවම ඒකෙත් එක ගනුදෙනු කරන්නේ? ඒක නියුට්‍රල් නේ. ඒක දිත්තේ දිත්තමත් තන්නේ. දැන් ඔයාට හම්බෙන්නෙම ඒක ගැඹුරුම කාරණයක්. දැන් හිතන්නකෝ නිසලට ගෑනු ළමයෙක් මලක් දෙනවා. ඒ උපමාවම ගමුකෝ. දැන් ඕක ඔතනදී වාට ගෑනු ළමයක් ඉන්නවා. ඔයත් ඉන්නවා. මලක් තියෙනවා. එතකොට ඉතින් අර ඒ අවිද්‍යාව සහගත ස්පර්ශය සිදු වෙනවා කියන එක නවත්තන්න බෑ. පැහැදිලිද? ඇයි ඒ අවිද්‍යාව සහගතව ඔයා ඒ ඇහැ කන පාවිච්චි කළා. මොකද පුඤ්ඤාවි සංකාර අපුඤ්ඤාවි සංකාර ආනිජ්ජවි සංකාර වලින් එකකින් ඔයාට විඥානයේ වැඩ කරන ස්වභාවයට ආවා කියන්නේ නාම රූප හැදෙනවම තමයි. විඥාන පත්‍යා නාම රූප නාම රූප පත්‍යා එතනින් අතන මේ බුදුරජාණන් වහන්සේ සලායතන පෙන්නලා නැහනේ. නාම රූප හදාගන්න පංච දුහාරය විතරයි ඔය පාවිච්චි කරන්නේ. දොරටු ටික විතරයි. හිතට අරමුණු ගන්න දොරටු ටික විතරයි. ඇහෙන් ගන්නවා, කනෙන් ගන්නවා. හැබැයි කොහෙන් ගත්තත් අදාළ නැහැ. ඔය මුකුත් නැතුව මනෝ ගහලා ඉන්න වෙලාවට ඇහැ අදාළත් නැහැ. ඇහෙන් දැකපුවා ගැන මේ ලස්සනට හිතේ ඉන්නවනේ. කනෙන් අහපුවා ගැන ලස්සනට හිතේ ඉන්නවා. ඒතකොට ඒ වෙලාවට මන ධම්ම විතරයි. ඇහැ අදාළ නැහැ. මේ බාහිර රූප අදාළ නැහැ. කන අදාළ නැහැ. බාහිර ශබ්ද ඒ වෙලාවට අදාළ නැහැ. එතකොට අන්නේ ඒ දැකපු රූප තියෙන, දැකපු මල් තියෙනවා. දැකපු ගෑනු ළමයි ඉන්නවා. නිසලත් අප්ඩේට් වෙවි ඉන්නවා. ඔය කාරණා තුන එකතු වීම නිසා නිසල කියලා එතනදී ගන්න සම්පූර්ණ ආයතන 6ම නෙමෙයි. ඇහෙන් හැදෙන්නේ නිසල වේතනදී. තේරෙනවද? ඇහෙන් නිසලව හැදෙනවා. චක්කුංච පටිච්ච රූපේද උපදී චක්කු විඥාන. විඥානයේ හැදෙන තැන තමයි මම කියන එක තියෙන්නේ. විඥානයේ නිරුද්ධ වෙන තැනදී මම නිරුද්ධ වෙනවා කියලා දකින්නේ. තේරෙනවද? ඒක නිත්‍යතාවයක් තියාගෙන එනවා ප්‍රඥාත්තිය ඉස්සර වෙලා. මොනවාද ප්‍රඥාත්තිය? නිසල කියන ප්‍රඥාත්තිය ඉස්සර වෙලා. ඒ නම ඉස්සර වෙලා. මල කියන නම ඉස්සර වෙලා. අර ගෑනු ළමයා කියන අඳුරගත්තු සංඥාවට දාගත්තු ගැහැණු ළමයා කියන අදිවචනය නාමගොත්තය ඉස්සර වෙලා. එතකොට දැන් ඒ ගෑනු ළමයාත් ෆ්‍රෙෂ්. ඒ මලත් ෆ්‍රෙෂ්. ඒ ෆ්‍රෙෂ් එක අපිට පරණ උනේ කොහොමද? රහතන් වහන්සේට ෆ්‍රෙෂ් එක ෆ්‍රෙෂ්ම තමයි. පරණ මලුත් නැහැ, පරණ ගෑනු ළමයි ඉන්නේ. පරණ රහතෙකුත් නැහැ. රහතෙකුට නැහැ බලනකොට. එතකොට ඒක දිත්තේ දිත්ත මත්තා. කියන්නේ කණ්ණාඩියකට ඡායාවක් වැටුනහම කණ්ණාඩිය ඒකත් එක්ක ගනුදෙනුවක් නැහැ. ඒ ඔබ්ජෙක්ට් එක ඈත් වුනහම කණ්ණාඩිය රිෆ්ලෙක්ෂන් එකකුත් නැහැ. රහතන් වහන්සේගේ ඇහත් තනිකර කණ්ණාඩියක් කරගෙන ඉන්නේ. එතකොට උන්වහන්සේට පරණ මල් නැහැ, අපිට පරණ මල් තියෙනවා. ඒ කියන්නේ මේ පරණ දැකපු මල් වලින් අලුත් මල අඳුර ගන්නවා. නමුත් මේ මල සුද්දාෂ්ටක වෙනස් වීමෙන්, ඒ මලේ රූප කලාප වෙනස් වීමෙන් තිබ්බ මලක් නෙමෙයි. ඒ වෙලේ ලක්ෂ කෝටි වාරයක් වෙනස් වෙවි දින ෆ්‍රෙෂ් මලක්. ඒ දකින්නකොටම ඒ මල නිරුද්ධ වෙලා උපාද සිතිභංග අවස්ථාවල් වලින් නිරෝධ ධර්ම වෙලා, සමුදය ධර්ම නිරෝධ ධර්ම වෙලා. නමුත් අපි අඳුර ගන්නවා අර ප්‍රඥාත්තියත් මුල් කර ගන්නවා පරණ දැකපු මල් දන්නවා. මල් වල වෙරායිටි දන්නවා. මේක මිනි මලක්, මේක ඇන්තූරියම් මලක්, මේක නිදිකුඹ මලක්, මේක රෝස මලක්. ඔය ඔක්කොම සංකාර. ඕක සංඥා, නිමිති, සටහන්. ඒකාග්‍රතාවයක් අරගෙන ඕක මානසිකාර කරනවා අපි. ඒ මානසිකාර හිතලා කරන්නේ නැහැ. චිත්ත චෛතසික අඤ්ඤමඤ්ඤ සම්බන්ධතාවය කියන ප්‍රත්‍ය වේගයේ හින්දා සූවිසිපට්ඨානයේ පෙන්නනවා ප්‍රත්‍ය 24ක්. එනර්ජි යෙදිලා තියෙනවා නම් ඒකේ එනර්ජි වල ෆෝස් එකේ එන් ඩෙස්ටිනි එක සිද්ධ වෙනවමයි. ඒක ධම්ම නියාමතාවයක්. ධම්මට්ටි ධම්ම නියාමතාව. කම්ම නියාමතාවයක්. චිත්ත නියාමතාවයක්. ඒතකොට ඒක එයාගේ රාජකාරියේ හින්දා අර සාධක ටික තියෙනවා නම් අපි පු탁ජන අවිද්‍යාව ස්වභාවයෙන් ස්පර්ශය කියන එක සිද්ධ වෙනවමයි. කාරණා ලං කරලා දෙන පච්චුප්පන්න හේතු හින්දා පච්චුප්පන්න ඵල ඇති වෙනවා. පැහැදිලිද? එතකොට රහතන් වහන්සේට වෙන්නේ ඕක අර කාලයක් අර විදියට යෝනිසෝ මනසිකාරයෙන් දැකලා විද්‍යාසහගත වුණාට පස්සේ පටිච්ච සමුප්පාදයේ නව කර්ම රැස් වෙන්නේ නැහැ. තේරෙනවද? ඉතින් ස්පර්ශයෙන්නේ දැන් කලින් අවිද්‍යාව දැන් තියෙනවද? කලින් අවිද්‍යාව අප්‍රහීනක එක හින්දා දැන් ඒකේ ජනක කර්මයක් කරලා ඉවරයි. එතකොට ස්පර්ශය තමයි මූල වෙන්නේ එතනදී. අපිට බුදුරජාණන් වහන්සේ මේක විග්‍රහ කරන්න තමයි අවිද්‍යාවෙන් පටන් අරගෙන මෙන්න මෙහෙම අප්‍රහීනක අවිද්‍යාවක් හින්දායි මෙන්න මේ මව කුසකට ඔක්කාන්තියකට ඕපපාතිකව අණ්ඩජව ජලාබුජව උප්පත්තියක් ලැබුවේ. අන්න එතනින් අපිට තියෙනවා විඥාන හදාගන්න පුළුවන් ස්වභාවයක්. ඒ කියන්නේ ස්පර්ශ අන්තයක් තියෙන පොඩි ළමයෙකුට තාම ඩීටේල් ටික ප්‍රෝග්‍රෑම් කරලා අර AI
මේ දරොබෝ කෙනෙකුට IC එකට කෝඩින් කරලා ඉවරලා අදාළ ලැන්ග්වේජ් එකෙන් විධාන ටික ප්‍රෝග්‍රෑම් කරලා මේ දෙනවා වගේ ළමයෙකුටත් හැන්ද ගෑරප්පුව මේසේ කක්කා ගින්දර පුච්චු මේ සර්පයා නරක හොඳ කියලා අම්මා තාත්තා කියලා දෙනවා. අදාළ භාෂාව මේ ප්‍රඥප්ති ටික කියලා දෙනවා. එතකන් ඒ දරුවට මුකුත් දන්නේ නැහැ එහෙම. නමුත් ඒ දරුවා භවාංග හිත් මට්ටමේනේ අර රහතන් වහන්සේට සිද්ධ වෙනවා වගේ භවාංග චලන භවාංග උපච්ඡේද මේ එතන චක්කු විඥාන වෙනකම්ම ස්වයං ඔත්තපන ස්වයං පටිච්චන ස්වයං පටිච්චන පංචද්වාර වර්ධන ස්වයං පටිච්චන සංතීර්ණ චක්කු විඥාන කියන මට්ටම යාට සිද්ධ වෙනවා. ඇහැට කණ්ණාඩියට රූපයක් වැටෙනවා. නමුත් සංඥා නිමිති නෑ මේක අඳුරගන්න. නමුත් එයා රහත් නෑ. මොකද එයා තාම අප්‍රහීනක කර්මයේ ස්පර්ශාන්තයේ ඉන්නවනේ. ඕන වෙලාවක මෙයාට කායික වේදනාව දැනෙනවා, මෙයාට පිරියෝණකම තියෙනවා, අරව කට උල් කර කර හොයන ගතිය තියෙනවා, ඕනෙකම තණ්හාව තියෙනවා. දැන් රහතන් වහන්සේට තණ්හාව නැහැ. එතකොට අර දැන් ඔයා රහත් වෙලා ඉඳලා නම් ওই මල දකින්නේ ඇත්තටම ස්වභාවය මොකද්ද? යථා ස්වභාවය මොකද්ද? ওই මල ෆ්‍රෙෂ්. ඔයා කලින් චිත්ත ඇති වෙච්ච චිත්ත චෛතසික ඔක්කොම එතනම නිරුද්ධයි නම් නිසලත් එතනම රූප කලාප නිරුද්ධයි නම් කාලා බීලා ඉන්න අප්ඩේට් එකක් නම් කලින් දැකපු මල් මෙතනට ඇදලා ගන්න ඕනේ නැහැනේ. කලින් දැකපු මලුත් නිරුද්ධයි නම් චිත්තත් නිරුද්ධයි නම් චෛතසිකත් නිරුද්ධයි නම් රූපත් නිරුද්ධයි නම් තව කොටසකින් තියෙනවා නම් නාම රූප නිරුද්ධයි නම් ඒ විඥානත් එතනම නිරුද්ධයි නම් එහෙනම් දැන් ඒව ප්‍රත්‍ය උපකාරයක් විදිහට චිත්ත නියාම ධර්මයේ ස්වභාවයක් විදිහට ගතියක් විදිහට ඇදිලා එනවා නම් ඒක කර්ම විපාක විදිහට මලක් ඉස්සරහට එනවා නම් ඒ මල අඳුර ගන්නවා නම් නාම රූප හේතුවෙන් තේරෙනවද? ඒ අඳුර ගැනීමම අවිද්‍යාවෙන් නම් කෙරෙන්නේ. කර්මයේ අප්‍රහීනික කර්මයෙන් කරන දේ අවිද්‍යා සහගත දෙයක් ප්‍රතිඵලයක්. ඒකේ අවිද්‍යා සහගත දෙයක ප්‍රතිඵලයක් විදිහට නිරෝධයක් වෙන්නේ මෙතන කියලා දකිනවා නම් කර්මයක් සමුදය කොටස ඉවරයි. ඒකේ ප්‍රතිඵලයක් විදිහට ඇහත් හම්බුණා. ඒ ඇහැට ගෝචර රූපත් හම්බෙන්න ඕනේ. ඇහැ තිබ්බත් නිකන් ඇහෙන් වැඩ ගන්න නැතුව තියෙන්න විදියක් නැහැ නේ. ගෝචර රූපත් මලක් ඉස්සරහට එන්නේ අන්න කුසල විපාක විඥානයක් එන්නේ. හැබැයි ඒක ගෙවිලා යන්න එන්නේ. ඔය දෙපැත්තෙම සිද්ධ වෙන දේ දකින්න පටිච්ච සමුප්පන්නව. ඒ දැක්කට පස්සේ දැන් රහතන් වහන්සේ ඕක දැකලා ප්‍රඥාව පූර්ණ වෙලා නම් රහතන් වහන්සේට පරණ මල් නැහැ. පරණ ගෑනු ළමයි නැහැ. පරණ රහතෙකුත් නැහැ. අර කණ්ණාඩියට අර මල ඔබ්ජෙක්ට් එකක් වුණා වගේ දිත්තේ දිත්ත මත්තං සුතේ සුත මත්තං මුතේ මුත මත්තං විඤ්ඤාතේ විඤ්ඤාත මත්තං කොච්චරයි සිද්ධ වෙන්නේ මොකද්ද භවාංග සිතුයි අර මුලින් කිව්ව අතීත භවාංග චලන භවාංග උපච්ඡේද කියන හිත් තුනක් යනවා ඊට පස්සේ පංචද්වාරා වර්ධන ඇහෙන් ආවේ කියලා ඒ ධර්මතාවයෙන්ම ඊළඟ හිතෙන් අඳුර ගන්නවා ඇහෙන් ආවේ කියලා අඳුරගෙන චක්කු විඤ්ඤාණය පහළ වෙනවා ඒක විපාක විඤ්ඤාණයක් විදිහට නිරුද්ධ වෙනවා එතනින් එහාට අර ප්‍රඥා චෛතසිකයෙන් මොකද කරන්නේ ඔත්තපණයෙන් හරවන්නේ අයෝනිසෝ මනසිකාර පැත්තට ක්‍රියාසිට වලට හරවන්නේ රහතන් වහන්සේ ක්‍රියාසිට වලින් ක්‍රියාත්මක වෙනවා කතා කරන්න සිද්ධ වෙනවා නම් කතා කරන්න සිද්ධ වෙනවා දානෙ ගන්න සිද්ධ වෙනවා නම් දානෙ ගන්න සිද්ධ වෙනවා කොච්චරයි මේ පංචස්කන්ධයේ පිරිනිවන් පානකම් උන්වහන්සේ ක්‍රියාසිට වලින් ඒ ප්‍රඥා චෛතසිකයේ හින්දා පටිච්චසමුප්පාදයක් සිද්ධ වෙන්නේ නැහැ. එතකොට ඒ අව්‍යාකෘත පටිච්චසමුපාදයක් සිද්ධ වෙනවා. ව්‍යාකෘත පටිච්චසමුපාදයක් සිද්ධ වෙන්නේ අව්‍යාකෘත කියලා කියන්නේ ස්පර්ශය නිසා පංච උපාදාන නොවි පංචස්කන්ධයේදී සිද්ධ වෙන ස්පර්ශය විතරක් සිද්ධ වෙනවා. එතනදී ක්‍රියාසිට විතරක් ඇති වෙනවා. එතනදී අතනින් එහාට අර අපි ගන්නවානේ විඥාන පත්‍යා නාම රූප කරගන්න ටික. ඔන්න බලන්න දැන් අපි මල අලුත් එකක්. දිත්තේ දිත්ත මත්තන් තියෙනවනේ කණ්ණාඩියට වැටුණා. කණ්ණාඩිය අවිඥානික සවිඥානික නැති හින්දා එතන කණ්ණාඩියට කිසි ප්‍රතිචාරයක් නැහැ. ගනුදෙනුවක් නැහැ මලත් එක්කවත් මල දෙන කෙනා එක්කවත්. නමුත් අපිට විඥානයක් තියෙනවා. ඒතකොට විඥානය කියලා කියන්නේ මොකද්ද? ඔතන දැන් පහළ වෙන්නා වූ විඥානයේ විඥානනය කියලා කියන්නේ මොකද්ද? අන්න අරක මලක් කියලා දැනගන්න. මේක හොද්දට බලන්න සියුම්ම අපි හිත පේන්නේ කියනවා. හිත දැනෙන්නේ කියනවා. හිත අවබෝධ කරන්න බෑ කියනවා. ප්‍රඥාවෙන් බුදුරජාණන් වහන්සේ පේන්නේ නැති දෙයක් අවබෝධ කරන්න කියලා පැහැදිලිව දේශනා කළා තියෙනවා. නාම රූප පත්‍ය විඥාන. ඒ කියන්නේ නාම රූප තියෙනවා නම් ඒ ප්‍රත්‍යයෙන් විඥානය හැදෙනවා කියලා. මොනාද නාම රූප සංඥා නිමිති සටහන් මානසිකාර එතකොට මොනවාද සංඥා නිමිති සටහන් මානසිකාර කියලා කියන්නේ අරක මලක්. ඒ මල රෝස පාටයි. ඒ මල සොෆ්ට්. ඒ මල රෆ්. ඒ මල සුවඳයි. ඔන්න ඔය පරණ දැනගත්තු ඩීටේල් ටික තියෙනවානේ. සංඥා නිමිති සටහන් සංකාර. අන්නේ ඒවා
දැන් මොකද වෙලා තින්නේ? ඒක රාශී වෙනවා චෛතසික විදියට. හිත කියන්නේ චෛතසික. චෛතසික කියන්නේ හිත. හිත වෙනයි චෛතසික වෙනයි නෙමෙයි. තේරෙනවද? අන්න අර ඩීටේල්ස් වලින් ඩීටේල්ස් දැන ගැනීමම තමයි නව විඥානයක් පහළ වීම කියන්නේ. නව විඥානයක් පහළ වෙනවා කියලා කියන්නෙම ඒ විඥාණය අනිවාර්යයෙන්ම ඒ කියන්නේ උපක්ලේශ සහිතයි, ආශ්‍රව සහිතයි, තණ්හාව සහිතයි. ඒ කියන්නේ කාමයට බරයි, දේශයට බරයි, මෝහ මූලිකයි කියන එක. ඔය වචන ඔක්කොම යෙදෙන්න හේතුව තමයි අරගේ යථාභූත தත්ත්වය දන්නේ නැහැ. මේක කර්ම විපාකයකින් සිද්ධ වෙන දෙයක්. මේ සිද්ධ වෙන ඇහැ උප්පත්ති කරගෙන ඉවරයි දැන්. ඇහැ පරණ කර්මයක්. මේ පේන මට්ටමම විපාක මට්ටමක්. මේ එන්නෙම විපාක වාරයක් කියලා රහතන් වහන්සේ දන්නවා. රහතන් වහන්සේට එතකොට ආදීනවයක් දන්න හින්දා ආයේ ඕකට ඕනේ කමක් නානත්වයක් ආයේ උප්පත්තියක් ආයේ ඉන්න තැනක් හිටපු තැනක් අවශ්‍ය වෙන්නේ නැහැ. දැන් අපිට තියෙනවානේ අන්සැටිස්ෆයිව් අපේ ඉච්ඡා බංගත්වයක් සාපේක්ෂව මීට වැඩිය හොඳ දෙයක් හොයන ගතියක්. ඒ මල ලැබුණට පස්සේ ඒකට සතුටු වෙන ගතියක්. ඒකත් එක්ක අතීත අනාගත වර්තමාන තුන් කාලයට අහුවෙලා ඊට පස්සේ අර තියෙන්නේ මේ බීජ සූත්‍රයේ මේ මදුපිණ්ඩික සූත්‍රයේ තියෙන යම් සංජානාතිති තං විතක්කේති යම් විතක්කේති තම් ප්‍රපංචේති සංජානනය වෙන එකයි ඊට පස්සේ මන ධම්ම වලින් ආයේ විතර්ක කරලා ගන්නෙ සංජානනය වෙන එකයි වෙලෙ නියුටල් විඥානයක් විපාක විඥානයක් රහතන් වහන්සේ එතනින් නවතිනවා අර කණ්ණාඩිය එතනින් නවතිනවා එතනින් එහාට යාට ඒ පහළ වෙන හේතුත් එක්ක විඥානයක් ඇති වෙන්නේ නැහැ ඒ කණ්ණාඩියට මතක් කරලා ගන්න බෑ ඒක මලක් ඒක ගලක් කණ්ණාඩියට ගල් මල් නැහැ අම්මලා තාත්තලා නැහැ අපිටත් කණ්ණාඩියක්මයි තියෙන්නේ ඒ තියෙන්නේ කර්ම ප්‍රත්‍යයෙන් නව කර්ම හදන්නමයි එන්නේ සංකරං සංකාර සංකතං අபிසංකරෝති එහෙන් ඇහැ හදාගන්නමයි එන්නේ රහතන් වහන්සේ එහෙන් ඇහැ හදාගන්නේ ඇයි දන්නවා ඒකේ ආදීනව දන්නවා හැදුවොත් මොකද්ද වෙන්නේ කියලා දන්නවා ඒකේ ඕනකමක් නැති වෙනවා මේ සෙන්සේෂනල් වලට අපි අහුවෙලා තියෙන්නේ ධාතු වල නානත්වෙන් දෙන උණුසුම් සීතල ගතියට ඒකේ තද ගතියට රළු ගතියට සොෆ්ට් ගතියට ඒකේ තියෙන පාටට දෙහෙටට ඇත්තටම තියෙන්නේ මොකද්ද ධාතු නානත්වයක් ධාතු නානත්වයෙන් ඇතිවෙනව චෛතසික නානත්වයක් විඥාන නානත්වයක් ඒක ඇති කරන්නේ මූල ජනක හේතු වෙන කර්ම නානත්වයෙන් අවිද්‍යාවේ තියෙන තීව්‍රතාවයේ අඩු වැඩි කමින් ප්‍රඥාවේ අඩු වැඩි කමින් පැහැදිලිද එතකොට දැන් අතනින් එහාට රහතන් වහන්සේ දැනගත්තට පස්සේ අන්න අර ජවන වෙන බලය අඩු වෙනවා ඒකේ නව කර්ම ඒ කියන්නේ නාම රූප හින්දානම් විඥානයක් ඇති වෙන්නේ ඒ විඥානයේ හින්දා ආය නාම රූප ඇති කරගන්න ඕමනාවක් නැහැ නව නාම රූප. ඇයි පරණ නාම රූප වලින් ඒකටම වැය වෙනවනේ. දැන් ඔන්න බලන්න විඥානයක් තියෙන තැනකදී දැන් චක්කු විඥානේ නියුටල් විඥානයක් මුලින් එන්නේ දිත්තේ දිත්ත මත්තන්. එතනදී අනිවාර්යයෙන්ම සංඥාව තියෙන්න ඕනේ. වේදනාව තියෙන්න ඕනේ. සංස්කාර තියෙන්න ඕනේ. සබ්බ චිත්ත සාධාරණ චෛතසික ටික තියෙනවා. ඒකට වැය වෙනවනේ. ඒ චෛතසිකයි ඒ විඥානයයි එතනම නිරුද්ධ වෙනවා නම් ඒකේ නිරෝධය දකිනවා. පැහැදිලිද? ඒක එන්නේ ඒ මට්ටමින් මලක් කියලා අඳුර ගන්නවා. ඒ මට්ටමින් සම්මුති ලෝකයේ මේක වෙන් කරලා අඳුර ගන්නවා ගහකින් ගලකින් කොලයකින් අවකාශයේ මේ හැඩය ගන්නවා නම් මේකට මලක් කියලා දැනගෙන තියනවා කියන ක්‍රියා ස්වභාවයෙන් ඒක දැනගන්නවා. එච්චරයි. එතනින් එහාට ඒක විපාක සිත් මට්ටමින් නවතිනවා. අපි මොකද කරන්නේ? එතනින් එහාට මන ධම්ම වලට බාර දෙනවා. ඒ කියන්නේ විඥාන පච්චය නාම රූප. ඒ නාම රූප පරණ නාම රූප නෙමෙයි පරණ නාම රූප වලින් මේක හදන ස්වභාවය උප්පත්ති කර්මයේ විපාක ස්වභාවයමයි ඇහැ නිරෝගීව තිබීමේ ස්වභාවයමයි මේක මලක් කියලා රහතන් වහන්සේ අඳුර ගන්න ස්වභාවයත් අපි අඳුර ගන්න ස්වභාවයත් දෙන්නම මලක් කියලා දැනගන්නවා හැබැයි ඒ මලට වටිනාකමක් දීලා ඒ මල දුන්න කෙනාවත් හැදිලා ඒ මල ගත්ත කෙනාවත් හැදිලා එයා ගෑනු ළමයෙක් ඒ ගෑනු ළමයා වෙන ගෑනු ළමයිට වැඩිය මහතයි උසයි අතන පිම්බිලා මෙතන පිම්බිලා අතන හැඩයි මෙතන හැඩයි කියලා ගන්න පස්සේ දාගන්න මන ධම්ම සංකාර ප්‍රපංච සංඥා සමුදාචරಂತಿ අතීත අනාගත චක්කු විඤ්ඤේසු රූපේසු කියන ස්වභාවය ඇති කරගන්නවා අපි. ඇයි නොදන්නකම අඥානකම අවිද්‍යාව කියන ටික. පැහැදිලිද? එතකොට මේ රාගය අප්‍රහීනක නැහැ. අපිට මේකේ ඉච්ඡා බංගත්වයක් වෙනවා. අපි සැටිස්ෆයි වෙලා නැහැ. තව රාගයක් තව මෙයත් එක්ක සැටිස්ෆයි කරගන්න අනාගත ප්ලෑන් ගහනවා එතනින් එහාට නවතින්නේ නැහැ. ඒ ප්‍රපංචය යන්න පුළුවන්. අර මං කිව්වා වගේ කසාද බැඳලා දරුවෝ හදලා ඒ දරුවන්ගේ ඉගෙනීම් බලලා උපාධියත් බලලා
ආත්ම 7කට ගිහිල්ලා සංසාරගතවම එකතු වෙනවා කියන තැනට මේක ප්‍රබලව හිතන්න පුළුවන්. එච්චර දුර දිග යන චිත්ත පරම්පරාවක් ප්‍රපංච සංඥා පරම්පරාවක් යන්න පුළුවන්. අර අතනදී මතුවෙච්ච ගැඹුරුම රහස තමයි හිත කියන්නේ මොකද්ද? හිත කියන්නේ මොකද්ද කියන එක දැන් ඕගොල්ලන්ට තේරිලා තියෙනවා. ඒ කියන්නේ දැන් මේ හිත කියන එක දැන් රහතන් වහන්සේ කෙනෙක් අඳුරගන්න විපාක සිත් මට්ටමින් ගත්තත් අපි ඊට පස්සේ විපාක සිත් වලින් කම්මා විපාකා වට්ටන්ති විපාකෝ කම්ම සම්භවෝ කම්මා පුනබ්බවෝ හෝති ඒවන් ලෝකේ පවත්තති කියන தത്വෙට අපි යනවා. රහතන් වහන්සේ කම්මා විපාකා වට්ටන්ති කියන තැනින් නවත්තනවා. විපාකෝ කම්ම සම්භවෝ කරගන්නේ. විපාකේ ආයේ කර්ම සම්භවය කරගන්න මේ උපාදාන පත්‍ය භව කරගන්නේ. භව පත්‍ය ජාති කරගන්නේ. ඒක එතනම නිරෝධ වෙන්න ආරිනා. එතකොට හිතක් විඥානය අපි කියනවානේ චිත්ත මනෝ මානසං හදයන් පණ්ඩරම් මනම් මනායතනම් විඥානම් විඥානක්ඛන්தோ කියලා ඔය ආකාර ඔක්කොගෙම බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙනවා නම් දේශනා කරලා තියෙන්නේ මොකද්ද? නාම රූප එකතුවක්. හොඳට මතක තියාගන්න නාම රූප එකතුවක්. ඒක හිතක් පාළ වෙනවා කියලා කියන්නේම විඥානනයක් එක්ක රූපයක්, එක්ක සද්දයක්, එක්ක ගන්ධයක්, එක්ක අරමුණක්, එක්ක කාය ස්පර්ශයක් දැනගන්නවා. විඥානනය වෙනවා. විඥානාතීතිකෝ භික්කවේ විඥානන්ති උච්චති. විඥානනය වීම විශේෂයෙන් විශේෂ කොට ફોકસ කරලා දැනගන්නවා ගොඩාක් දේවල් අතරින්. එයා ඒ සංඥාව මෙයා මගේ අම්මා මෙයා ගැහණු කෙනෙක් කියලා විශේෂයෙන් මෙයාට වේගෙන් දැනගන්න පුළුවන්. ඒ සිද්ධ වෙන වේගෙට අපි අහු වෙනවා. ඒක වෙනම කතාවක්. ඒක සන්තති ගණය, ආරම්මන ගණය, කෘත්‍ය ගණය, සමූහ ගණය කියන ගණවලට අපි අහු වෙන එකත් අවිද්‍යාව. අභිධර්මයේ ගැඹුරෙන් විග්‍රහ කරනකොට ඕකත් කඩා ගන්න පුළුවන්. ඝන හතර කඩා ගන්න පුළුවන්. ප්‍රඥාක්තිය කඩා ගන්න පුළුවන්. අවිද්‍යාව කැඩෙනවා එතනින්. ඒ කැඩෙන්නෙම දුක පිළිබඳව තියෙන අනවබෝධය. එහෙනම් දුක්ඛේ ඥානං, දුක්ඛ සමුදය ඥානං. එයා දිට්ඨි සම්පන්නයි. ඒ දිට්ඨි සම්පන්න වීම තමයි ප්‍රඥාව ටියුන් වෙන්න ගන්න තැන. ප්‍රඥා චෛතසිකේ වැඩ ගන්න තැන. අනිත් හැම වෙලාවකම අපි ප්‍රඥා චෛතසිකෙන් වැඩ ගන්නෑ. ලෝකයේ තියරි ඉගෙන ගන්නවා කියලා කියන්නේම අයෝනිසෝ මනසිකාරය පෝෂණය වෙන්නේ අවිද්‍යාව පෝෂණය වෙන්නේ මොන තියරිය ඉගෙන ගත්තත්. හැබැයි ධර්මයේ ඉගෙන ගැනීම තුළින් ditthi සම්පන්න වීම තුළින් තමයි ප්‍රඥාව වැඩ කරන්න පටන් ගන්නෙ. එතනින් පස්සේ දන්නේම නැහැ සතර සතිපට්ඨානය වැඩෙන්නේ. බුදුරජාණන් වහන්සේ කියලා තියෙනවා ඒකායනෝ අයන් භික්කවේ මග්ගෝ සත්තානං විසුද්ධියා ශෝක පරිද්දවාණං සමතික්කමාය දුක්ඛ දෝමනස්සානං අත්තංගමාය නිබ්බාන අන්න ඒ විදිහට දේශනා කරලා තියෙන මේ එකම මාර්ගයේ විදිහට බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙන දේ ඉන්ද්‍රිය ධර්ම සමානුපාතික වීම තුළින් ඉන්ද්‍රිය ධර්ම බල ධර්ම බවට පත්වීමෙන් ප්‍රඥා චෛතසිකය ඇදලා ගන්නවා අනිත් ඔක්කොම සද්ධාව තියෙන හින්දානේ මේ ධර්මයක් හොයාගෙන ඉන්නේ ධර්මයක් හොයන්න වීරිය තියෙනවානේ එතන සිහිය සමාධිය ඒ ඔක්කොම තියෙන හින්දා ප්‍රඥාවෙන් ඇදලා ගන්නවා බර දාලා අනිත් ඔක්කොම සමානුපාතික කරලා මාර්ගස්ස පලස්ත ගෝත්‍ර භූ ඥානයෙන් පස්සේ සෝතාපන්න ඵල සිත්යටපත් වෙනවා. ඊට පස්සේ සකදාගාමි ඵලයටපත් වෙනවා. අනාගාමි ඵලයටපත් වෙනවා. රහත් ඵලයටපත් වෙනවා. ඒ විදිහට ලෝකේ දකින්නකොට. ඒතකොට ඔයගලන්ට හම්බෙච්ච ලොකුම තේරුම් ගැනීම රහස හිතක් කියන්නේ මොකද්ද? ඩීටේල්ස්. මොන ඩීටේල්ස්ද? පොඩි කාලේ ඉඳලා දාගත්තු සංඥා, නිමිති, සටහන්, වර්ණ, නානත්ත්වතාවයේ උසමිටිකන් ඩුවලිටි එක කියයි. ඔය ඔක්කොම යම් තැනකට පච්චුප්පන්නේදී යෙදෙනවා නම් ඔය ફોકસ කරලා විඥානනය කරලා එක දෙයක් දැනගන්නවා නම් ඔතන හිතක් පහළ වෙනවා කියලා කියනවා. ඒක ඩේටා වලින් ඩේටා දැනගන්න එකනේ වෙන්නේ. හිතක් කියලා වෙන්නේ. ඒතකොට අපි හිත හොයන්න බෑ, පේන්නේ නැහැ කියලා හිතක් තේරෙන්නේ නැහැ කියලා ඉන්න එක නෙමෙයි ප්‍රඥාවෙන් බුද්ධ දේශනාවට අනුව නාම රූපයි ප්‍රත්‍ය වෙන්නේ විඥාණයට. එහෙනම් නාම රූප නැත්තම් විඥාන කතාවක් නැහැ. විඥාන නැත්තම් නාම රූප කතාවක් නැහැ. එහෙනම් නාම රූප කියන්නේ මොනවද කියලා බැලුවොත් වේදනා සංඥා සංකාර පස්ස මනසිකාර. එහෙනම් සංඥා කියලා කියන්නේ මොකද්ද? අවකාශයේ තුල යම් හැඩයකට විකෘති රූපයක් තියෙනවා නම් ඒක අපි ගන්නවා යම් ප්‍රඥාත්තියක් නමක් දාලා මේසයක්, පුටුවක්, අල බතල මඤ්ඤොක්කා, අඹදම නාරං කෙසෙල් දෙල් මොනවා හරි කියලා ගන්නවා. කාන්තාවක්, පිරිමියෙක්, එයා කළු කෙනෙක්, සුදු කෙනෙක් කියලා ඔය සංඥා නිමිති සටහන් ඔක්කොම නාම රූප. ඒ නාම රූප යෙදෙන තැනදී ඇහැ නිරෝගීව තියෙනවා නම් ඒකෙන් සිද්ධ කරනවා අවශ්‍ය ෆොටෝ එක කැප්චර් කරගන්නවා නිව්ටල් විඥාණයෙන් දිත්තේ දිත්ත මත්තන් ඒ ෆොටෝ එක උස්සලා අරගෙන මොකද කරන්නේ නිරෝධ විඥාණය තුල අපි ඒක මන ධම්ම වලට බාර දෙනවා මන ධර්ම අවිද්‍යාව සහගතයි එතන තියෙන ආයුනසෝ මනසිකාරයේ කියන
චෛතසිකය යෝනිසෝ මනසිකාරය නෙමෙයි ප්‍රඥාව නෙමෙයි තියෙන්නේ අවිද්‍යාව තියෙන්නේ. අවිද්‍යාවට ප්‍රඥාව රිප්ලේස් කරගෙන නැහැ අපි. යම් මට්ටමකටවත් නැත්තම් අපි දකින්නෙම අරකට ඇලෙන ස්වභාවය වැඩි වෙලා. ඇයි ඒක ෆ්‍රෙෂ් එකක් කියලා දකින්නේ. ඒකේ අනිත්‍යතාවය දකින්නේ. අනත්තතාවය දකින්නේ. දුක්ඛතාවය දකින්නේ. ඒක පරණ නාම රූප වලින් වේගයෙන් තිබ්බ එකක්, තියෙන එකක්, දන්න එකක්, මට හොඳ දෙයක්, මට සප දෙයක් කියලාමයි මල දෙන කෙනාවත් මලක් දකින්නේ. ඒ පැත්තෙන් ඒ ටික තියෙනකොට මේ පැත්තෙන් මාව හැදෙනවා වේගයෙන්. අර පැත්තෙන් සන්තති ගණය සපෝට් කරනකොට මේ පැත්තෙන් ආරම්මන ගණයට කර්ම ප්‍රත්‍යයෙන් ඇහැ සපෝට් කරනවා, නාම රූප සපෝට් කරනවා. ඇහැ සපෝට් කරනවා කියන්නේම නාම රූප සපෝට් කරනවා. නාම රූප තියනවා කියන්නේම නාම රූප පත්‍ය විඥාන. ඒතර විඥානය කියලා කියන්නේම මල පිළිබඳව දන්න වර්ණ ටික මේ මල අරක මේ මල මේක මිනි මල මේක ඇන්තෝරියම් මල මේක බෝගන්විලා මල මේක දහස්පිටිය මල කියලා මලුත් ගොඩක් දන්නවා. පාටත් ගොඩක් දන්නවා. ඔය ඔක්කොම නාම රූප. ඒකයි මම කිව්වේ මිලියනයක් විතර එනමීස්ලා මේ පැත්තෙන් එනකොට තනියම කොහොමද මූණ දෙන්නේ? ඒකට ඇදිලා යනවා යටත් වෙන්න සිද්ධ වෙනවා. ඒ භව යෝග ඕග සංසාර සැඩපහර කාම සැඩපහරට ඇදිලා යන්න සිද්ධ වෙනවා කියනවා. නමුත් ඕක කරන්න තියෙන දකින්න එක ඇහැ වහගෙන ඉන්න එකවත් ඇහැ අරගෙන ඉන්න එකවත් ඇහැ පාලනය කරන එකවත් නෙමෙයි. හැබැයි බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙන සබ්බාසව සූත්‍ර වගේ මගේ හැරලා සංවිය සංවර කරලා ditthi සම්පන්නයෙන් කලින්ම ditthi විසුද්ධියෙන් කරගන්න තියෙන ඒවා කරගත්තට පස්සේ මෙන්න මෙහෙම ඉන්නකොට අවිද්‍යාව පෝෂණය වෙන්නේ. හැබැයි ඒවා කොච්චර ප්‍රමාද වෙවි හිටියත් ඒවා දැක්කට පස්සේ සංසාරේ මේ හතකින් එහාට යන්නේ නැහැ. ප්‍රඥාවේ පච්චත්තම් වේදිතබ්බෝ විඤ්ඤෝහි ප්‍රඥාව තීර්ව වෙන ප්‍රඥා ඉන්ද්‍රිය ප්‍රබල වෙන ආකාරයෙන් ඔයා කෝලංකෝල හරි ඒක බීජී හරි සත්තුක්කත්ත පරම විදියට හරි මේකනම් කෙලවර කරනවා කියලා කියනවා. ඒ දැකලා ඉවරයි. ඉන්නේ ඇත්තම්ම නෙමෙයි කුඩම්මා කියලා දන්නවා. ඇත්තම්මගේ ස්වરૂපය ගතිය ගන්නම බෑ එයාගෙන් කියලා දන්නවා. එතකොට අන්න ඒ වගේ හිත කියන්නේ මොකද්ද කියලා ගත්තොත් එimhe හිතෙන් නම් අපි රැවටෙන්නේ. ඒක එතනම නිරුද්ධ වෙන එකක්. උප්පහාදය භංගය වෙනවා. හිතත් රූපත් උප්පහාද තිති භංග වෙලා යනවා. එතකොට මේ දෙකම දෙපැත්තෙන් නැති වෙන තැනදී මේ දෙක කම්බයින් වෙලා කන්ජන්සන් එකක් හදලා ඉවරලා නාමකායේ අදිවචනයත් රූපකායේ පටිගයත් රූපකායේ අදිවචනයත් නාමකායේ පටිගයත් දෙපැත්තට අඤ්ඤමඤ්ඤ වෙලා අපිට නම් කියනකොට වස්තු මතක් වෙනවා නම් වස්තුවක් කියනකොට නම් මතක් වෙනවා නම් අන්නේ නාම රූප අර අදිවචන ප්‍රඥාත්ති නාමගොත්ත නම් ඔය මොනාහරි කියනවා නම් ප්‍රදේශ නිමිති සටහන් සංඥා සංකාර ඔන්න ඔය කියන චෛතසික ටික තමයි විඥානය කියන්නේ හිත කියලා කියන්නේ මං හිතන්නේ හොඳටම පැහැදිලි වෙන්න ඕනේ ඩීටේල්ස් වලින් අපි දාගෙන තියෙන දන්න අපි නොදන්නම දෙයක් ආවොත් අපිට ඒකට රාගයක් ඇති වෙන්නේ නැහැ දේශයක් ඇති වෙන්නේ නැහැ පොඩි කාලේදී පණුවෙක් අහු වුණත් කටේ දා ගන්නවා ජරාව අසූචි වුණත් කටේ දා ගන්නවා පොඩි කාලේදී නැහැ සංඥා නිමිති සටහන් ඒ භවාංග හිත් තියෙන්නේ. එතකොට ඉන්නෙම භවාංග මට්ටමේ. තාම ස්පර්ශයට මෙයා අඳුරගෙන නැහැ ඩීටේල්. නාම රූප අර රළු මට්ටමේ සකස් කරගෙන නැහැ. අපි ඔපරේෂන් කරලා ඉන්නකොට නිදියගෙන ඉන්නකොට වගේ භවාංග හිත් මෙයාට පහළ වෙන්නේ. හැබැයි ලයිව් ඉන්නවා. අරක අපි ලයිව් නෑ. අපි ලයිව් නෑ කියලා කියන්නේ අපි ඒ වෙලාවේ ඇහැ කනෙන් ස්පර්ශය නෑ. මෙයා ඇහැ කනෙන් ස්පර්ශයේ තියෙන රහත් නොවි. නමුත් මේ දිත්තේ දිත්ත මත්තන් විතරයි තාම. හැබැයි මෙයාගේ කර්ම ෂය වෙලා නැහැ, කම්මක්කය වෙලා නැහැ, තණ්හාව ෂය වෙලා නැහැ, රාගක්කය වෙලා නැහැ, දෝෂක්කය වෙලා නැහැ, මෝහක්කය වෙලා නැහැ. ස්පර්ශ අන්තේ තියෙනවා මෙයාට. අනුසය තියෙනවා. ආශ්‍රව තියෙනවා. රහතන් වහන්සේට අනුසය නැහැ, ආශ්‍රව නැහැ. රහතන් වහන්සේට රාගක්කයයි, ද්වේෂක්කයයි, මෝහක්කයයි, තණ්හක්කයයි. එතකොට එතනදී දැනගන්නවා මේ හිත කියලා කියන්නේ මම පොඩි කාලේ ඉඳලා ඉගෙන ගත්තුවානේ. මම ඇහැ අරිනකොට එතන වෙන කවුරු මොන ගෑනු කෙනෙක් හිටියත් මං එයාට අම්මා කියනවානේ. මං ඇහැ අරිනකොට ඉන්න තාත්තට තාත්තා කෙනෙක්. යාමගේ රියල් අම්මා තාත්තා නොවුණත්. එතනදිම මම සමහර විට රැවටෙන්න පුළුවන්. ඊට පස්සේ මට පිහියක් දික් කරලා කිව්වොත් එහෙනම් මේක හැන්ද කියලා. ඒක ඒ විදිහට බාර ගන්නවා. දැන් අපි සාමාන්‍යයෙන් අපි කියනවා නම් මොනාට හරි අපි මල ගමුකෝ මලට සිංහල ළමයෙකුට අපි මේක මල කියලා උගන්වනවා. එතකොට ඒ අදිවචනයේ ඒ ප්‍රඥාත්තිය ඒ නාමගොත්තය ඒ ශබ්දය අපි හුරු වෙනවා. ඒ භාෂාවට අදාළව ඒක අඳුර ගන්න මුලින් ප්‍රඥාත්තිය නිච්ච වෙනවා අපිට. නිත්‍ය ප්‍රඥාත්තියක් වෙනවා මල් තියෙනවා දිගටම. අපිට ඒක හේතු වෙලා ඒක ප්‍රත්‍ය වෙලා. එතකොට වෙන කෙනෙකුට නම් මල් කියලා නෙමෙයි කියන්නේ ෆ්ලවර් කියලා කියනවා. හින්දියෙන් නම් ඒකට මාලේ කියනවා. දෙමළෙන් නම් පූ කියලා කියනවා.
එතකොට එයි එක අය දෙන ප්‍රඥප්තියට අනුව එයාගේ ඩීටේල් ප්‍රෝග්‍රෑම් කරනවා. ඒ අදාළ ලැන්ග්වේජ් එකේ කෝඩින් එකට අනුව අපි මොනවා හරි මේ ලැන්ග්වේජ් එකක් පාවිච්චි කරනවා නම් ප්‍රෝග්‍රෑම් කරන්න ඒ අදාළ ලැන්ග්වේජ් එකෙන් එයාව ප්‍රෝග්‍රෑම් කරනවා. ප්‍රෝග්‍රෑම් කරලා එයා පිහි අඳුර ගන්නවා, කිනිසි අඳුර ගන්නවා, මේස අඳුර ගන්නවා, පුටු අඳුර ගන්නවා, අම්මා තාත්තා අඳුර ගන්නවා, අවිඥානික දේවල් අවිඥානික දේවල් අඳුර ගන්නවා. මිලියනයක් කෝටියක් ප්‍රකෝටියක් අනන්ත අප්‍රමාණ ඉන්ෆිනිටි ඩේටා ටිකක් මෙයා අඳුර ගන්නවා. ඔය ඉන්ෆිනිටි ඩේටා වල ඩේටා වැඩිකම සහ ඒකේ වේගය වැඩි හින්දා ෂණිකව ඒවා හේතු ප්‍රත්‍ය විදියට සම්බන්ධ වෙලා ටක් ගාලා තියෙන මලක් වෙනවා, පරණ මලක් වෙනවා, මල් දන්නවා වෙනවා, මල් දකින්න මාව හැදෙනවා. නමුත් ෆ්‍රෙෂ් මලක් තියෙන්නේ. රහතන් වහන්සේට හැමදාම දකින්න දේ දෙට්ටේ දිට්ටමත්තන්. ෆ්‍රෙෂ් මල් දකින්නේ. ෆ්‍රෙෂ් රූප දකින්නේ. ෆ්‍රෙෂ් ශබ්ද ඇහෙන්නේ. ඇයි? ඒක ඒ විදිහටමනේ අලුත්ම සද්දයක් නෙන්නේ. අලුත්ම රූපයක් නෙන්නේ. ඊට කලින් මේ પરම්පරාවල් නිරුද්ධ වෙලා රූප પરම්පරාවක් නිරුද්ධ වෙලා මම දැනගත්තු මලුත් නිරුද්ධ වෙලා මගේ චිත්ත પરම්පරාවත් ධම්මට්ටිටි ධම්ම නියාමතාවල් වලට අනුව හේතුඵල ධමයට අනුව නිරුද්ධ වෙලා බංගයටපත් වෙලා. එතකොට බංගයටපත් වෙච්ච තැනකදී කොහොමද තියෙන සමුදයක් තියෙන එකක් යන එකක් ඉන්න එකක් වෙන්නේ? අන්න අර අවිද්‍යාව සහගතව ලෝකේ අපි කන පිට හරවල සංඥා විපල්යාසයකින් දකින හින්දා. එතකොට ඕක දකින්න විද්‍යා සහගතව ප්‍රඥා චෛතසිකය දැන් අර්ථන හිත කියලා කියන්නේ චෛතසික කොටක එකතුවක්නේ, ඩීටේල්ස් කොටක එකතුවක්නේ. නාම රූපවල එකතුවක්නේ. ඒ නාම රූපවල තියෙනවා නම් දැන් ඔක්කොම කිලුටු වෙලා නැතුව මෙන්න මේ ගොඩ ගන්න පුළුවන් දෙයක් තියෙනවා නම් මානසිකාරය ඒකාග්‍රතාවය කියන එක යෝනිසෝ වෙලා තියෙනවා නම් ඒ ධර්මය මෙනෙහි වෙනවා නම් අතන චෛතසිකවලදී එතකොට එයා දැකලා තියෙනවා නම් මේක විද්‍යා සහගතව අන්න අර ප්‍රබලව අහුවෙන එක නැති වෙනවා. අහු වුණත් දැන තමයි ඒක කරන්නේ. එතකොට දැන කරනකොට එයාගේ වැඩි වෙන්නේම ප්‍රඥා චෛතසිකේ ප්‍රඥා ඉන්ද්‍රිය වැඩි වෙනවා. හැබැයි ඒක වේගවත්ව ඉක්මනට කරගන්න තමයි බුදුරජාණන් වහන්සේ ඉන්ද්‍රිය සංවර කරගන්න කියලා කියන්නේ, සීලය උපකාර කරගන්න කියලා කියන්නේ, සමාධිය උපකාර කරගන්න කියලා කියන්නේ, පුබ්බ යෝග උපකාරක. පුබ්බ යෝග කියලා කියන්නේ විදර්ශනාව උපයෝගී කරගන්න කියලා කියන්නේ ඒකට. ඒක වේගවත් කරගන්න පුළුවන්. ඒ විදිහට බලනකොට සතර සතිපට්ඨානයේ ඉන්නේ. හැබැයි ඒවා කැමති වෙන්න ඕනේ ඒකායනෝ අයන් වික්‍රේ මග්ගෝ දින 7කදී හෝ අවුරුදු 7කදී මේ විදිහට විදර්ශනාවෙන් ජීවත් වෙනකොට හතර ඉරියව්වෙන්ම ජීවත් වෙන අවස්ථාවවලදී මේ විදිහට ප්‍රඥා චෛතසිකය මූල කරගෙන මේ දේවල් යථාභූත ඥාණයෙන් දකිනවා නම් වැඩෙන්නෙම කායානුපස්සනාව, වැඩෙන්නෙම වේදනානුපස්සනාව, වැඩෙන්නෙම චිත්තානුපස්සනාව. ওই තුනම ටාගට් වෙන්නේ ධම්මානුපස්සනාව කියන විදර්ශනාවට ප්‍රඥාව ෂාප් වෙන්න. ප්‍රඥා ඉන්ද්‍රිය මූලික වෙන්න. ප්‍රඥා ඉන්ද්‍රිය තීරුව වෙන්න. ප්‍රඥාව රිප්ලේස් වෙන්න අවිද්‍යාවට. ඒතකොට ප්‍රඥාව අවිද්‍යාවට රිප්ලේස් වුණාට පස්සේ දිත්තේ මත්තන් ඉන්න පුළුවන් වෙනවා. එතනදී ස්පර්ශයෙන් ගැලවෙන්න බෑ රහතන් වහන්සේටත්. හැබැයි උපාදාන වෙන්නේ නැහැ. පංචස්කන්ධය හැදෙනවා. පංච උපාදානස්කන්ධයක් හැදෙන්නේ. ඒක තමයි එතන තියෙන වෙනස. ඇයි රහතන් වහන්සේට අර තියෙන පරණ නාම රූප වලින් කාල තුනකට හිර වෙච්ච, කාල තුනකින් ආවරණය වෙච්ච බලාපොරොත්තු නැහැ, ඕනකම් නැහැ. ඒ කාල තුනක් නැහැ කියන්නේ අනාගතයේදී දැන් අර මල දුන්න ගෑනු ළමයාත් එක්ක කරන්න තියෙන දේවල් රහතන් වහන්සේට නැහැ. ඒ ගෑනු ළමයාගේ හැම ස්වරූපයක්ම දන්නා මේ කර්ම ගොඩක් ඔයා. ඔය ලස්සන ඔයාගේ ලස්සනක් නෙමෙයි. ඔයා සතියක් දෙකක් නොකා හිටියානම් අනිවාර්යයෙන්ම ලබු ගෙඩියක් වැරහුණාගේ වැරහිලා යනවා කියන එක හිත ඉන්නේ දන්නවා. ඒක එයාගේ දැක්ම විෂන් එක මේක. දැක්ම මේක. අපේ දැක්ම මේක නෙමෙයි. ඒ සති තුනක් නොකා හිටියනම් නැගිටලා ඔහොම මලක් දෙන්න පණ තියෙන කෙනෙකුත් නෙමෙයි. හතර ගාතේ වැටිලා ඉන්න සිද්ධ වෙනවා. එහෙනම් ඔයා ඒ කාපු අලමඤ්ඤොක්ක පරිප්පු බතල අනිවාර්යයෙන්ම හාල් 3-5 තමයි ඔය මස් විදියට පිම්බිලා තියෙන්නේ. එතකොට ඒවා වෙන ස්වරූපයකින් ඇවිල්ලා. ඒවා හාල් පරිප්පු ඇඟේ පේන්න නැති හින්දා අපි ඒකට අහු වෙනවා. අර පිම්බිලා මෙහෙ පිම්බිලා ඩමියකට ඇඳුවත් ඒකට අපි පිටිපස්සෙන් දැක්කහම රැවටෙනවා කියලා කියන්නේ හැඩයට රැවටෙනවා අපි. නමුත් මේ හැඩේ ඇවිල්ලා තියෙන සම්පූර්ණ ප්‍රොසෙස් එක තමයි අර පරමාර්ථ ජාතක ධර්ම හැදෙන මෙකැනිසම් එක. අර බේකරිය ඇතුලේ සිද්ධ වෙන ප්‍රොසෙස් එක මාළු පාන් ගෙඩිය හැදුනට පස්සේ දකින්නට වැඩිය ඇත්ත විදිය දකින්නවා වගේ තමයි මේ ගෑනු ළමගේ සිද්ධිය දකින්නකොටම දන්නවා ඔයා මේ මෙන්න මේ ආහාර ප්‍රත්‍යයෙන් ඔයා කර්ම ගොඩක්. ඔය ඇහැ නිල් පාටට තියෙන්නේ කොණ්ඩේ දිගට තියෙන්නේ ඔයා කරගෙන නෙමෙයි. ඔයාට ලැබිච්ච කර්මයේ පීරගෙන ඔයා කොණ්ඩේ. ලැබිච්ච ඇහැ ඔයා නිරෝගීව තියාගෙන ලැබුණේ පොට්ට ඇහැක් නම් අද ඔයා මෙහෙම ඉන්නේ ඇඹරි ඉන්නවා. කොණ්ඩේ කොටයි නම් අද ওই විදිහට කොණ්ඩේ දිග නැහැ වවා ගන්න ඔයා ඉච්ඡා බංගත්තෙන් ඒකට ඕනේ කමින් ඒකට වැඩ කරනවා.
එතකොට මේ කර්මපත්තයෙන් ලැබිනා වූ උපදි සම්පatti, ගති සම්පatti සහ ඇහැ කන අන්නේ ඒ පුණ්‍ය විපාකයකින් තමයි ඔයා හැඩ වෙලා ලස්සන වෙලා හැබැයි අතින් මේන්ටේන් එකකුත් ක්‍රියාවාදීව දාගෙන යම් ක්‍රියාවකුත් ඔයාට කර හැකි අතපය වෙහෙස කරලා මේකප් කරලා ලස්සන ඇඳුම් ඇඳලා පිරිසුදු කරලා නාලා දතකට මැදලා අවුරුදු 30යි නම් අවුරුදු 30ම දත් මැදලා තමයි ඉන්නේ. අවුරුදු 30ම වැසිකිලි ගිහිල්ලා කැසිකිලි ගිහිල්ලා නාලා කරලා ඉන්නේ. එහෙම නොකරනම් අහල පහල මේ එන්න හම්බෙන්නේ නැහැ. අඩිමානේ මීටර් 20ක් 30ක් එනකොටම අපිට අප්පිරියයි. අරවා තිබුණා නම් යාම හොදගෙන යාම මේන්ටේන් කරගෙන යාම කාගෙන ඉන්න ලොකු කාලා බීලා නිරෝගී කරගෙන ආහාර ප්‍රත්‍ය සප්ලයි කරලා කර්ම ප්‍රත්‍ය එයා තුල තියෙන අවිද්‍යාවෙන් මේ දුවගෙන ඇවිල්ලා ඒ ටික අපි නොදන්නකම තමයි අවිද්‍යාව කියලා කියන්නේ. මේකේ සමුදය දන්නේ උදේ කොටස දන්නේ අපි නිරෝධය දකින්නේ වැය කොටස දකින්නේ මේ කර්ම විපාක මේවා නිරුද්ධ වෙනවා එතනම එයා හැමදාම කන්න ඕනේ එයා හැමදාම නාන්න ඕනේ එයා හැමදාම දත් මදින්න ඕනේ එයා ඇඳුම් අඳින්න ඕනේ එයා විකෘතියෙන් එන්න බෑ මේ විදිහට සම්මුති ලෝකේ පිළිවහගෙන එන්න ඕනේ ඒ ඔක්කොම මේන්ටේන් කරන්න මේන්ටේන් කරලා කාලා බීලා එන එකකට අපි ඒ ෂේරම ප්‍රොසෙස් එක දකින්නේ මිලියනයක් විතර හේතු ඇවිල්ලා අපි වල්ලන්න මරතොණ්ඩු තන්නිකරම මේ සංසාරයට ඇදගෙන යන්න තොණ්ඩු ගොඩාක් එකතු වෙලා ඉවරලා කෙලින්ම බුලට් මිලියනයකින් විතර වෙඩි තිබ්බට පස්සේ ආයෙ කතා කරන්නවත් වෙලාවක් නැහැ. කට උතර නැහැ. මැරිලා වැටෙන්න සිද්ධ වෙන්නේ. ඒ වගේම සංසාරේ තියෙන භව නැති කරගන්නවත් එක්කම නව භව හදනවා. සංකතං අபிසංකරෝති. එතන කියනවා කම්මා විපාකා වට්ටಂತಿ විපාකෝ කම්ම සම්භවෝ. සිද්ධ වෙනවම තමයි. නමුත් ඕක සිද්ධ නොවෙන්න නම් කරන්න දෙයක් නැහැ. ඇහැ වහගෙන කරන්නත් බෑ. ඇහැට පීයෙන් එනගෙන කරන්නත් බෑ. මේ දෙයින් තේරුම් නොගෙන කරන්න බෑ. එක්කොටම කලින් දකින්න ඕනේ මේකේ බොරුව. මේකේ අරූපී ධර්ම ටික. හිත කියන්නේ මොකද්ද? නාම රූප කියන්නේ මොකද්ද? ඒව හැදුනේ කොහොමද? හිතන්න පුළුවන් ස්වභාවයක් මේ මට පුළුවන් කමක් ආවේ කොහොමද? මට මාව හැදෙන්නේ කොහොමද? ඒ ආව විදියට නේද මට දකින්න වෙලා තියෙන්නේ. මට මේ ලෝකේ තියෙන සර්වඥතා ඥාණයෙන් දකින්න තියෙන විකාර ලෝකේ දකින්න බෑනේ. අමනුෂ්‍ය ඔක්කොම දකින්න බෑනේ. දෙවි බ්‍රහ්මිය දකින්න බෑනේ. ඇයි ඒකට කැපැසිටි එක නැහැ. ඒ කැපැසිටි එක මගේ කරගෙන ඒකට බඩපිනුම් ගහනවා. ඒකට රඟනවා. නමුත් රඟන්නේ චූටි රොඩ්ඩක් තියාගෙන අපි බලනකොට. ඒ කියන්නේ පොඩි කැපැසිටි එකක් දෙවි බ්‍රහ්මිය එක්ක බලනකොට. දැන් තියෙන්නේ ආවිස අවුරුදු 50යි 60යි. නමුත් අවුරුදු ආවිස ලක්ෂයක් තිබ්බ දීපංකර බුදුරජාණන් වහන්සේගේ කාලේ අපි හිටියා. විපස්සී බුදුරජාණන් වහන්සේගේ කාලේ අවුරුදු 80000ක් තියෙනකොට හිටියා. අවුරුදු 60000ක් සිකී බුදුරජාණන් වහන්සේගේ ආයුෂ තියෙන කාලේ හිටියා. අවුරුදු 30000 40000 විපස්සී වෙස්ස බුදුරජාණන් වහන්සේගේ කාලේ අපි හිටියා. ඒ කාලවල වල අපි අවුරුදු 30000 40000 රැවටුණා. දැන් දැන් ඒ උපදි සම්පත්තියේ උපරිම දේ නෙමෙයි දැන් හම්බෙලා තියෙන්නේ. දැන් රොඩු හම්බෙලා තියෙන්නේ. දැන් රොඩු වලටත් අපි අහු වෙනවා නම් අර අවස්ථාවවලදී අබුද්දස්ස කාලවලදී මොනතරම් අපි අහුවෙවි ඉන්නේ නැද්ද? ඒ කර්ම මොනතරම් තියෙනවද දැන් විපාක දෙන්න කර්ම මල්ල. කොයි කර්මයේ කොයි මොහොතේ විපාක දෙන්න සිද්ධ වේද? බුදු කෙනෙක් කියලාත් බුදුරජාණන් වහන්සේටත් කර්ම විපාක දුන්නා නම් මෙච්චර සාරාසංකේය කල්පලක්ෂයක් ඇසිස්මස්ලේ දන් දුන්න කෙනාටත් කර්ම විපාක දුන්නා නම් මහා අග්‍රශ්‍රාවකයෙකු වන මුගලන් හාමුදුරන්ටත් ඇටකටු කුඩු වෙන්න කුටි කණ්ඩ සිද්ධ වුණා නම් එතකොට අනිත් ස්වාමීන් වහන්සේලා සමහර අයට මේ තෙල් කටාරම් වල පැහිලා පිරිනිවන් පාන්න සිද්ධ වුණා නම් උල තියලා පිරිනිවන් පාන්න සිද්ධ වුණා නම් අපි ඒ කර්ම ප්‍රත්‍යයන් ඉක්මවා ගිය කෙනෙක් නෙමෙයි. අපි චුට්ටක් දන්නවා විතරයි බලනකොට. ඒකයි බුදුරජාණන් වහන්සේ මේ අනිත් වැඩ පැත්තකට තියන්න වෙන මුකුත් කතා කරේ නැහැ. මේ අඩුම ගානේ ඔළුව ගිනි ගත්තා නම් ඔළුව ගිනි ගත්ත එක ගැනවත් හිතන්න එපා කියලා තියෙන්නේ. එච්චර මේ අනවරාග්‍ර සංසාරයක සංසාර බිය අනුප්පාද කර්මය එන්න තියෙන කර්මය විගත වෙච්ච කර්මය මෙච්චර භයානක වෙලත් අපිට පේන්නේ නැති හින්දා උබ්බේ නිවාසතු ඥානය වහලා කර්මාවරණයකින් තියෙන අනුප්පාද දුක එන්න තියෙන පංච උපාදානස්කන්ධ දුක පේන්නේ නැති හින්දා මෙන්න මේ ඔක්කොම හේතු වෙලා මොකද කරන්නේ වහලා තියෙන්නේ අවිද්‍යාව කියන්නේ ඔය ඔක්කොටම මේ ඔක්කොම ප්‍රත්‍ය වෙලා මේ එනර්ජි ෆෝස් එකකින් අපිව රවට්ටනවා. රහතන් වහන්සේ ඔය කතන්දර ඔක්කොම දන්නවා. අර ගෑල් ළමයා සතියක් දෙකක් ආපුවෙන් තමයි ඉන්නේ. නාලා කරලා මේන්ටේන් කරගෙන ඉන්නේ. එයා පොඩි ළමයෙක් පොඩි මොකක් හරි පොඩි කලිසමක් ඇඳගෙන හොටු පෙරාගෙන පොඩි කාලේ හිටියා. ලොකු ළමයෙක් වෙච්ච ගමන් කණ්ණාඩි ඉස්සරහට ගියාම මෙන්න වෙනදට වඩා පොඩ්ඩක් එහෙම මෙහෙම පිම්බිලා හැඩ වෙලා එනවා. එයා ඒක තවත් හැඩ කරලා මේන්ටේන් කරලා තවත් කොළුවට අරගෙන මාන්නෙන් මේ වුණා. පිරිමිත් එහෙමයි. පිරිමි ළමයිනුත් ඔහේ මේ අන්ධ භූත පැටියා වගේ හිටියා. අන්තිමට මොකද වෙන්නේ? එයා පොඩ්ඩක් කඳබඩ උස්මහත් වෙලා ආවා. ලස්සන වුණා.
ඒ තව ගෑනු ළමයි ඇට්‍රැක්ටිව් වෙන්න ගත්තා. බයෝකෙමිකලි යාට හෝමෝන වලින් සිද්ධ වෙන දේවල් වෙන්න කර්මානුරූපව මෙයාව ලෑස්ති කරන්නේ මොකද? සබහාදහමේ උඹ චුත වෙන්න කලින් දෙන්නේ තුන් දෙනේ සබහාදහමට දීලා ඵලයන්කෝ කියලා එයාගෙන් වැඩ ගන්නවා. කාන්තාවටත් මොකද කරන්නේ? කාන්තාවගේ උකුල පළල් කරලා දරු ගැබක් දරා ගන්න පුළුවන් විදිහට මේ ශ්‍රීවා ධාතු අර මේ අදාළ සැකිල්ල හරි මේ ඇටකෝඩු ටික හරි ගස්සලා ඉවරලා ඒ බර දරා ගන්න පුළුවන් විදිහට ඊට පස්සේ කිරි දෙන්න පුළුවන් විදිහට අදාළ විදිහට ඒ අවයව සකස් කරලා ඒවයේ ඊස්ට්‍රජන් ප්‍රොජෙස්ටරෝන් ස්‍රාවය වෙනකොට ඒ ඕරා එකේ තියෙන ඇට්‍රැක්ටිව්නස් එකත් එක්ක ටෙස්ටොස්ටෙරෝන් ස්‍රාවය කරලා පුරුෂයන් ඇටැක් වෙන්න හදලා ඒ සේරම ටික විශාල මිලියනයක් හේතු ප්‍රත්‍යයෙන් එන ඵල තමයි මේ අපි අහුවෙන්න හේතු වෙලා තින්නේ. ඒ ඔක්කොම මේකේ මෙකනිසම් එකක්. මේකේ මරතොණ්ඩු වල එකතුවක්. මේ සංසාරයට අපිව ඇදලා දාන බොරුවක්. අවිද්‍යාවයක් හින්දම තමයි අපිට මේක නොතේරෙන්නේ කියලා නොපෙනෙන අරූපී ධර්ම ටික කර්මයෙන් සිද්ධ කරන ටික අවිද්‍යාවෙන් සිද්ධ කරන ටික තණ්හාවෙන් සිද්ධ කරන ටික අර කාම ගතිය භව ගතිය එතකොට අවිද්‍යාවට ඇදිලා යන ගතිය මේකට කැමැති ගතිය ඔය හේරම හේතු වෙනවා. එතකොට ඒ හේතු වලින් අපි මේක නාම රූප කියන ඩීටේල්ස් ටික දැන් විඥානනය කරලා දැන් හිතක් හදාගන්න ඒ හේතු ඔක්කොම සකස් වෙන තැනදී දැන ගැනීමක් එනවා විඥානනයක් එනවා විඤ්ඤාතයක් එනවා දිට්ඨ සුතමුත විඤ්ඤාත චක්කු විඤ්ඤාණ සෝත විඤ්ඤාණ ගාහන විඤ්ඤාණ ජීවා විඤ්ඤාණ කාය විඤ්ඤාණ මනෝ විඤ්ඤාණ ඇති වෙනවා අපි ඇති කරනව නෙමෙයි මට ඇති වෙනව නෙමෙයි අර එනර්ජි ෆෝස් ගොඩක රිසල්ට් එකක් මේක ඉෆෙක්ට් එකක් එතකොට ඒ ඉෆෙක්ට් එක දැන් අපි මේකට අහු වෙන එකෙන් අරූපී ධර්මයක් නිෂ්පාදනය වෙනවා කර්ම විපාක විදියට කර්මයේ සමංගිතාවයක් සකස් වෙලා එනවා අනන්තර සමානන්තර ප්‍රත්‍යයෙන් භූමිය සකස් වෙච්ච වෙලාවක මනුස්ස ලෝකෙට ගියා නම් අන්න මනුස්සෙක් වෙලා අඹ කරපුවා විපාක දෙනවා. සිවුරක් දාගත්ත නම් අන්න හාමුදුරුවරුන්ට කරපු කෙනෙහිලිකම් ඔන්න දැන් එනවා. සිවුරු දරා ගන්නකම් එන්නේ නැහැ ගිහි ජීවිතයේදී තියෙන දේ. මහාන වෙලා දරා ගන්න සිද්ධ වෙන විපාක එන්නේ නැහැ. මහාන වුණත් හරි මහාන වෙලා ගෙවන්න තියෙන දේවල් එනවා. එතකොට දිව්‍ය ලෝකෙට ගියාම අන්න දිව්‍ය ලෝකේ විපාක, පුණ්‍ය විපාක. ඊට පස්සේ තිරිසන් ලෝකෙට ගියොත් එහම තිරිසන් විපාක. ඒකට යනකම් ඒ භූමියේදී අනන්තර සමානන්තර වශයෙන් එයාට කර්ම විපාකයේ පිණිස හේතු සකස් වෙන්නේ නැහැ භූමිය සකස් වෙන්නේ. ඒ කියන්නේ දැන් ඕගොල්ලන්ට ස්විට්සර්ලන්තයේ ගිහිල්ලා ඉතාලියේ ගිහිල්ලා දකින්න තියෙන දර්ශන ඇමරිකාවේ ඉඳලා දකින්න බෑ. ලංකාවේ ඉඳලා දකින්න බෑ. ඒ භූමියට යන්න ඕනේ. ඒ භූමියට යන්න ජනක හේතු ටික යවන්න ඕනේ, යොමු කරවන්න ඕනේ. හේතුවක් සකස් වෙන්න ඕනේ. ඒක කවුරු හරි ස්පොන්සර් කරන්න ඕනේ. එක්ක ට්‍රිප් එකක් යන්න ඕනේ. වැඩ කරන කම්පැනියෙන් යවනවා. යවෙන හේතුව හොයාගන්න බෑ. ගියාට පස්සේ තියෙන්නේ මොකද්ද? ඒ භූමිකම්පාවකට අහු වෙන්න පුළුවන්. එහෙ තියෙන ජනතා අරගලයකට අහු වෙලා ගොඩ සෙනක මැද්දේ ගුටි කණ්ඩ සිද්ධ වෙන්න පුළුවන්. ඇක්සිඩන්ට් එකක් වෙන්න සිද්ධ පුළුවන්. දන්නේම නැහැ හේතුව සකස් කරලා ගහක් උඩ ගලක් උඩ හිටියත් කර්මය ලං කරලා දෙනවා ලස්සනට. ඒක නියාම ධර්මයක්. ඒක බුදු කෙනෙකුටත් පොදුයි. ඒක හැම කෙනෙකුටම පොදුයි. ඒකයි සබ්බේ සංඛාරා අනිච්ඡාති යදහ පඤ්ඤාය පස්සති අත නිම්මිති දුක්ඛේ ඒ සමග්ගෝ විසුද්ධියා කියලා කිව්වේ. මේ සියලුම සංස්කාරය අනිච්චයි. හැබැයි ඒ අනිච්චයි කියලා දැන ගැනීම තුළදී අපිට වොරි වෙන්න දෙයක් නැහැ. ඇත්තටම මේ මහා භයානක සංසාරයක් තියෙන තැනදී මොකක් විපාක දෙයිද කියලා අන්තයකට යන්න දෙයක් නැහැ. අනිච්චයි. ඒ අනිච්චතාවයේ හින්දා මේකේ සැප දිස්තිරව තියෙන්නේ නැහැ. පොඩි ආස්වාදයක් තියෙනවා ආදීනව බහුලයි. ඒ ආදීනවත් අනිච්චයි. නමුත් ආදීනව අනිච්චයි කියලා නිස්සරණයක් ඕන වෙන්නේ ආදීනව දැනෙන තැනදී මට දැනෙනවා කියලා විඳින්න කට්ටකින් යන්නාම කට්ටේ වේදනාවක් තියෙනවා. තුවාලයක් ඇදුම් ගන්නකොට තුවාලේ වේදනාවක් තියෙනවා. තමුන් කැමති අය මැරෙනකොට දාලා යනකොට ඒ මානසික දුක තියෙනවා. ඒ ප්‍රියයන්ගෙන් වෙනීමේ දුක පච්චුප්පන්න භවයේදී දැනෙනවා. පච්චුප්පන්නේදී දැනෙනවා. එහෙනම් ඒක ආදීනව වැඩි. ඒකයි නිස්සරණයක් අවශ්‍ය වෙන්නේ. මම නැත්තම් කවුද විඳින්නේ? මම නැත්තම් කවුද නිවන් දකින්නේ? කලින් විඳපුවා අපායේ විඳපුවා දැන් මතකක් නැත්තම් මං ආයේ අපායට ගියාම මට දැන් වැඩක් නැහැ. මම නෙමෙයි ඉන්නේ කියලා ඉතින් එතනදී ඒක දැනෙනවා. එතනදී පච්චුප්පන්න ස්පර්ශයේදී විඥානණය වෙනවා. විඥානණය වීමේ ලක්ෂණයම තමයි දැනෙන්න රිදෙනවා. ඉලයට ඇදෙන්න රිදෙනවා. ඒක එහෙමම තමයි ඒ ආදීනවේ තේරුම් අරගෙන හැබැයි අපිව අල්ලන අර මීයට පොල් කෑල්ල මී කතුරට තියනා වගේ චීස් කෑල්ල තියනා වගේ අපිට තියලා තියෙන චීස් කෑලි තමයි ඔය ලස්සන්ට පිය රූපං සාත රූපං කියලා අපි කාමභෝගීව ලෝකේ පරිහරණය කරන ඩ්‍රින්ක්ස් ගන්න ඒවා ඩාන්ස් කරන ඒවා සංගීත වලට යන ඒවා එතකොට කාන්තාව ඇසුරු කරන ඒවා ඒ දේවල් ඔක්කොම ට්‍රැප්ස් චීස් කෑලි පොල් කෑලි
අපිට හවු කරලා තියෙන ට්‍රැප්ස් ටික ඔය මරතොන්ඩු ටික. එතකොට ඕකේ තියෙනවා යම් ආස්වාදයක් අල්ප මාත්‍ර වශයෙන් ආස්වාදයක් තියෙනවා. හැබැයි ඒකේ ආදීනව ditta ධම්ම වශයෙන් උත් කර්ම විපාක වශයෙන් උත් විශාලයි. හිතා ගන්න බෑ. ඒ කියන්නේ අපි වැරදිලා හරි ಗುಣ සම්පන්න කෙනෙකුට බැන්නොත් ගැහුවොත් කල්ප ගාණක් දැන් අර මුගලන් මහරහතන් වහන්සේ දෙමාපියන්ට ගෝණි දාලා හොරු ගහනවා වගේ පොළු වලින් යටකට කුඩු වෙන්න ගහලා ඝාතනය කරපු එකේ විපාකය ලේසියෙන් පහසුවෙන් ගෙවුණා නෙමෙයි. අවීචියේ විඳෝලා තව ඊට උඩ නරක ආදි වලටත් ඇවිල්ලා අනන්ත වාරයක් තිරිසන්නු පෙරේතයෝ රාස්‍යෝ පරාස්‍යෝ වෙලා විඳලා අනිත් රාස්‍යෝ පරාස්‍යයන්ගෙන් මේ ඛණ්ඩ සිද්ධ වෙලා තමයි ඇවිල්ලා තියෙන්නේ. සතෙක් වුණත් අනිවාර්යෙන්ම අනිත් රැළේ ඉන්න සත්තු පෙරලගෙන ගහන්න ඇති. අනිවාර්යෙන් මේවා අඩු වෙලා මනුස්ස ජීවිතයට ඇවිල්ලත් අන්තිමට රහත් වෙලත් ඒක විපාක විඳින්න. එච්චර ආදීනමයක් තියෙනවා. ඒවා අපි නොකරයි කියන්න බෑ. මොන කර්ම කරලා තියනවද? අම්මලට කොහොම බැනලා තියනවද? තාත්තලට කොහොම බැනලා තියනවද? අපි කොච්චර දේවල් කරලා තියනවද? අපි දන්නේ. ඒතකොට ඒ ಗುಣ සම්පන්න අයට ඒ දේවල් කරා කියලා කියන්නේ විපාකයේ සමාන වෙන්නේ නැහැ. විපාකේ හිතා ගන්න බැරි විදියට වෙනස් වෙලා එන්න පුළුවන්, වැඩි වෙලා එන්න පුළුවන්. ඒකේ ගෙවන්න තියෙන වාර ගන්න වැඩි වෙන්න පුළුවන්. පිනත් එහෙමයි, පවත් එහෙමයි. ඒකයි බුදුරජාණන් වහන්සේ කියලා දෙන්නේ පින් කර හිටියත්, පව් කර හිටියත්, මේ ආනිජ්ජාවි ධාන වඩ හිටියත් කෙලවර නෑ. ඒවා අනිච්ච වෙලා, ඒවා විපරිණාම වෙලා, ඒවා ඉවර වෙලා කර්ම විපාක වටේ ඉවරුණාට පස්සේ ඊළඟ තව ගොඩක් මල්ලේ තියෙනවා. අනන්ත ඉන්ෆිනිටි තියෙනවා. අයි චිත්තක්ෂණ කෝටි ලක්ෂ ප්‍රකෝටි ගාණක් අසංකේය කෝටි ගාණක් අපි හිත ඉඳලා තියෙනවා. ඒ හැම එකකම විපාක තියෙනවා. ඒ විපාක ජනක කර්මයකට ලං වුණාට පස්සේ ඒකට අදාළ ඥාපක කර්ම සම්පාපක කර්ම විදියට ලං කරලා ඉවර වෙලා අර තර්ඩ් පාටි කර්ම එනවා. ඒවා ලං වෙලා දෙනවා. ඒ කියන්නේ දැන් අපිට මොනවා හරි ආහාරයක් ගන්න තියෙනවා. ඒකේ ලුණු ප්‍රමාණය, සීනි ප්‍රමාණය පවා අපි හිතන්නේ නැති වුණාට කර්ම විපාක ප්‍රත්‍යයෙන් ඇති වෙලා එනවා. ඒ කියන්නේ අපිට රහට කන්න පුළුවන් අම්මා කෙනෙක් හම්බෙන එකත් පින්කාරකමක් කියලා අපි පිළිගන්නවානේ. මෙලෝ රහක් නැතුව යන කෙනෙක් ඉන්නවා නම් ඒකත් අපිට ලැබිච්ච දේ. කරන්න දෙයක් නැහැ. දිවට ඒ කියන්නේ අපිට කර්ම විපාකයක් දෙනවා නම් දෙන්න වෙන්නේ දිවට රහක්, කනට සද්දයක්, ඇසට රූපයක්, කයට ස්පර්ශයක්, නහයට ගඳ සුවඳක්. ඒ ඔක්කොගෙම හිතට සිතන්න ආරමුණු. ඒ මුකුත් නැතුවත් මන ධම්ම වලින් ආරමුණු. එතකොට ඒ හැම දෙයක්ම කර්ම විපාක ප්‍රත්‍යයෙන් ආවට ඒකට තව ඥාපක හේතු සම්පාපක හේතු ජනක හේතු කියලා තියෙනවා. ඒකට තව සම්බන්ධ වෙන මූල හේතුත් එක්ක තව හේතු තියෙනවා. ඒකට තව ප්‍රත්‍ය තියෙනවා. ඒකට තව මේ ප්‍රත්‍ය බලය තියෙනවා. කර්ම සමංගීතාවය කියලා තියෙනවා. ඒ ඔක්කොම එකතු වෙලා තමයි එනර්ජි ෆෝස් එකකින් මේකෙන් අපිව රවට්ටන්නේ. ඒකට අපි හිත කියන්නේ මොකද්ද? නාම රූප කියන්නේ මොකද්ද? අපි රැවටෙන්නේ කොහොමද? රවට්ටන අරූපී ධර්ම මොනවාද? මේ පේන දේවල් වල මොනවාද තියෙන ආස්වාදය? මේකේ තියෙන ආදීනමේ මොකද්ද? එහෙනම් මේ ආස්වාදය අපි ආදීනමේ දැකලා නවතින්න ඕනේයි කියලා ඔය ඔන්න ඕක දැන ගැනීම තමයි ඔය අහුවෙන ස්වභාවය මෙකනිසම් එක ඇණයක් නෑර දැනගන්නවා කියලා කියන්නේ අභිධර්මයේ දක්වාම විග්‍රහ කරගත්තට පස්සේ විග්‍රහ කරගත්තු කෙනෙක් උපමා උපමේය වලින් සුවකීය නිරුක්ති වලින් පෙන්නලා දුන්නාට පස්සේ ඒක තේරුණා කියලා කියන්නේ අර ඇත්ත දැක්කා. ඇත්ත දැකලා එයාට ඉන්න සිද්ධ වෙනවනේ. ඒ ඉන්නකොට ඉන්නේ අර බොරුවෙන් ඉන්නවා වගේ නෙමෙයි. ඒ ඉන්නකොට මොකද වෙන්නේ? ප්‍රඥා චෛතසිකයෙන් එයාට අන්න අර අවිද්‍යාව පත්‍ය සංඛාරා කියලා හැදෙන තැනදී එයාට නව කර්ම සකස් වෙන්නේ නැහැ. පරණ කර්මයෙන් හැදිච්ච පටිච්ච සමුප්පන්නව ඇහැ කන ස්පර්ශ මට්ටමට සුදුසු භූමියක් සකස් කිරීමේ විපාක මට්ටමට සුදුසු ඇහැක් තියෙනවා. ඒ ඇහෙන් සිද්ධ වෙන ස්පර්ශයේදී දිත්තේ දිත්තමත්තන් සංකතං අபிසංකරෝධි කරන්නේ නැහැ. ඒ කියන්නේ කර්ම භවයක් සකස් කරන්නේ නැහැ. ඒ කියන්නේ පස්සපච්චය වේදනා වේදනාපච්චය තණ්හා නැහැ නේද? පස්සපච්චය වේදනා තියෙනවා. ඒ වේදනා ඇවිල්ලා අනිවාර්යයෙන්ම විපාක වේදනා. ඒක සැප වේදනාවක් වෙන්නත් පුළුවන්, දුක් වේදනාවක් වෙන්න පුළුවන්, කායික දුකක්, මානසික දුකක් වෙන්න පුළුවන්, උපේක්ෂා සහගත වෙන්න පුළුවන්. හැබැයි එතනින් එහාට වේදනාපච්චය තණ්හා නැති හින්දා තණ්හාව නිරෝධා උපාදාන නිරෝධෝ උපාදාන නිරෝධා භව නිරෝධෝ භව නිරෝධා ජාති ජරා මරණ නිරෝධෝ. ඒ විපාක ශක්තියක් එතන නැහැ ආයේ. නව කර්ම හදන්නේ. නව කර්ම හදන එකෙන් තමයි බීජ සූත්‍රයේ තියෙනවානේ විඥානං බීජෝ කම්මං කෙත්තං තණ්හා සිනේහෝ. තණ්හාව තමයි මේකට දාන වතුර. තණ්හාව කියන වතුර නැතිවීමෙන් කර්මය කොච්චර තිබ්බත් බිම තියෙනවා කර්මයේ තියෙනවා විපාක දෙන්න ඕන තරම්. තිබ්බට වැඩක් නැහැ. ඇයි බීජේ කුණු වෙනවා. විඥාණයට බැහැ ගන්න බෑ. විඥාණය බැහැගත්තට විඥාණය වැඩි වර්ධනයක් සිද්ධ වෙන්නේ නැහැ. ඇයි ඒ වතුර දාන්න සෙනෙහ ඕනෙකමක් නැහැ. ඒ ඕනෙකම නැතුව ඉන්නකොට මොකද වෙන්නේ? එයාගේ අර
විසංකාරය. ඒ කියන්නේ අවිද්‍යාව පත්‍ය සංකාර වෙන්නේ නැහැ. ප්‍රඥාව තියෙන්නේ. එහෙනම් අවිද්‍යාව පත්‍ය සංකාර වෙන්නේ නැත්තම් විසංකාර වෙලා තියෙන්නේ. විසංකාර ගතං චිත්තං තණ්හානං කය මජ්ජගාති. ඒ කියන්නේ යා විසංකාර මට්ටම අඩු වැඩි වශයෙන් තියෙනකොට මොකද වෙන්නේ? විසංකාරගත හිතේ තමයි තණ්හාව ඡය වෙලා යන්නේ ටික ටික. බුදුරජාණන් වහන්සේ බෝධි මූලයේදී දක්වපු උදානය විසංඛාර ගතං චිත්තං තණ්හානං කය මජ්ජගාති. ඒතර මේ සංසාර ගමන හදන කැනිමඩල හදන වඩුවා තණ්හාව. මේ තණ්හාව දැක්කට පස්සේ ආයේ නව සංසාරයක් හදන්න නැති වෙන්නම මේ තණ්හාව ඡය කරාට පස්සේ ඒක සිද්ධ වෙනවා. ditthi සම්පන්න වුණාට පස්සේ සංඛාර අර ප්‍රබල ආකාරයෙන් සිද්ධ වෙන්නේ නැති වුණාම විසංඛාරගත වෙනවා. එන්න විසංඛාරගත වෙනකොට ඒ විසංඛාරගත හිතේ තමයි තණ්හාව ඡය වෙලා යන්නේ. තණ්හාව සම්පූර්ණම ඡය වෙලා ගියාට පස්සේ ඒක න අවිද්‍යාව පත්‍ය සංකාර මට්ටමේ සිද්ධ වෙන්නේ නැහැ යාට ආයේ. පැහැදිලිද? ඒ කියන්නේ උප්පත්ති භවයේදී හම්බුණා වූ ඇහැ කන පාවිච්චි කරලා ඒ ස්පර්ශයේදී එතනින් එහාට පච්චුප්පන්න පටිච්ච සමුප්පාදයේදී සිද්ධ වෙන්නේ නැහැ අවිද්‍යාව පත්‍ය සංකාර සංකාර පත්‍ය විඥාන කියන ටික සිද්ධ වෙන්නේ නැහැ. එතනට විද්‍යාව පහළ වෙලා තියෙන එතනදී පටිච්ච සමුප්පාදේ නිරෝධයි. පටිච්ච සමුප්පාදයක් එතනින් එහාට කතා කරන්න බෑ. ඒ කෙනාට පටිච්ච සමුප්පාද නිරෝධය තියෙන්නේ. ඇයි නිරෝධය වෙන්නේ? තණ්හා නිරෝධා, උපාදාන නිරෝධ. මේ පැත්තට ගියාට පස්සේ යාගේ අවිද්‍යා නිරෝධා, සංකාර නිරෝධ. සංඛාර නිරෝධා, නාම රූප නිරෝධ. එතකොට දැන් මෙතන හොඳටම පැහැදිලි වෙනවා සංඛාර නිරෝධා, නාම රූප නිරෝධ. එහෙනම් සංඛාර නිරෝධ වුණේ කොහොමද? සංඛාර නිරෝධ වෙන්න නම් අවිද්‍යාව නිරෝධ වෙන්න ඕනේ. අවිද්‍යාව නිරෝධ වුණාම සංඛාර නිරෝධ වුණා. සංඛාර නිරෝධ වුණාම නාම රූප නිරෝධ වුණා. නාම රූප නිරෝධ වුණා කියලා කියන්නේ පරණ මල් නෑ යාට. පරණ අඳුරගත්තු මල් වලින් ආයේ නව මල් හදාගන්න යන්නේ නෑ. පැහැදිලිද? පරණ මලක් යාට නෑ. නමුත් මේක සම්මුති ලෝකයේදී මෙයාට මතකයේ අමතක වෙලා ට්‍රැක් කවුල් ගිහිල්ලා නිකුත් අඳුරගන්න බැරුව එහෙම වෙන්නේ මලක් විදියට දැනගන්නවා. හැබැයි ඒ මල පරණ මල නෙමෙයි. පරණ නාම රූප නෙමෙයි. පරණ නාම රූප නිරෝධයි කියලා නිරෝධයම සාක්ෂාත් වෙලා. අලුත් මලක් විදියට දන්නව වටිනාකමක් නැහැ. ඕනෙකමක් නැහැ. ඒක එතන සියුම්ම තියෙනවා ක්‍රියාසිට කියන එකයි ජවනසිට කියන එකයි අතර වෙනස. මේ පැහැදිලිද නිසල? මං හිතනවා මං හැකි පමණින් තේරුම් කරා පටිච්ච සමුප්පාද නිරෝධයක් වෙනවා අන්තිමට. පැහැදිලිද පටිච්ච? ඔව්. එතනදී අර හිත කියන්නේ මොකක්ද කියලා කලින් අහපු නැති විදියට ඕගලන්ට විවරණයක් එන්න ඇති. හිත කියලා කියන්නේ මොකද්ද? දන්න data ටිකමයි, නාම රූප ටිකමයි, සංඥා සටහන් නිමිති. ඒ නිමිති ඉන්ෆිනිටි ඒ නිමිති ඉන්ෆිනිටි. ඒක යෙදෙන වේගයත් හිතා ගන්න බෑ. අන්න ඒකටයි අපි අහුවෙන්නේ. ඉන්ෆිනිටි කියන්නේ දැන් ඔයා ගත්තොත් එහෙම ඔයා දන්න ඉංග්‍රීසි වචන ප්‍රමාණය, සිංහල වචන ප්‍රමාණය අපිට නිකන් ගණනය කරන්න බෑ. එතකොට දැන් මල් කියලා ගත්තොත් එහෙම ඔයා නොදන්න මලක් නැති තරම්. තව මල් තියෙනවා වෙන්න පුළුවන්. සම්මුති ලෝකයේ තියෙන මල් වෙරයිටි එක ඔයාට උගන ගන්න ඩිලේ එකක් නැහැ. ඒක අඳුර ගන්න. තේරෙනවද? අන්නේ වේගයෙන් එතනට ප්‍රත්‍ය සපයනවා. ඒකේ තමයි සත්‍ය 24කින් බුදුරජාණන් වහන්සේ පෙන්වලා තින්නේ මෙන්න මේක වේගයෙන් සප්ලයි කරනකොට ඒකේ ප්‍රතිඵලය එනවම තමයි අපි ඒකට නතු වෙන එක. ස්පස්ස පච්චා වේදනා ස්පර්ශයෙන් ගැලවෙන්න බෑ කියලා කියන්නේ ඔන්න ඕකින්ද. හැබැයි මේක දැක්කට පස්සේ ඒ සිද්ධ වෙන කාර්යයේ ඕනෙකමක් නැති වෙනවා නම් තේරෙනවද? සිද්ධ වෙන දේ සිද්ධ වෙනවා. රහතන් වහන්සේට නැති වෙන්නේ මේ දැක්ම තුලින් ඕනෙකම නැති වෙනවා. ඒ ආයේ මල් ඕනේ ඇයි මේ මල හේතු ප්‍රත්‍යයන්ගෙන් විද්‍යාමාන වෙච්ච නව ෆ්‍රෙෂ් මලක්. මේ ගෑනු ළමයා ඊයේ පෙරේදා කාලා මේ දැන් සිද්ධ වෙන රූපේ රුප්පණයෙන් දැන් සිද්ධ වෙන චිත්ත භංගයේ සමුදේ හේතු ප්‍රත්‍යයන්ගෙන් නව චිත්ත භංගයක් නව හිතක් අයත් තියෙන්නේ. ඒකනේ දැන් දිවෙන් දිව ගාගෙන ඉන්නම් කියලා පොරොන්දු වෙනවා. අර මල දුන්න ගෑනු ළමයාගේ උදාහරණෙම ගන්නකො. එයාත් කැමති වෙනවා මං ආත්ම 7ක් නෙමෙයි නිවන් දකින්නකම් ඔයාත් එක්කම ඉන්නවා කියලා හිතනවා. එතකොට සමහර විට අනාගාමී වෙලත් පවුල් කන්නම් කියන මට්ටමටම ඉන්න පුළුවන්. එහෙම නොවන ලෝකවල වල. තේරෙනවද? මං කියන්නේ මේ මට්ටමටම අන්ධ භූත විදියටම පොරොන්දු දෙන්න පුළුවන්. හැබැයි ඒ පොරොන්දුව ඒ විදියට තියෙන්න විදියක් ඇත්තෙම නැහැනේ. ඒකේ ස්වභාවයෙන් ඇයි ඒ චිත්ත පරම්පරාවම ඊට පස්සේ වෙනස් වෙනවා. ඊට පස්සේ ළඟ නැවෙන හේතුවට ඔයාගේ අඩුපාඩු දකින්න පුළුවන්. සාපේක්ෂව ලක්ෂණ කෙනෙක් දකින්න පුළුවන්. තේරෙනවද? සම්පූර්ණම කතන්දරේම වෙනස්. ඇයි ඒ ධර්මතාවම නිරුද්ධයිනේ. ඒ දිවෙන් දිව ගාගෙන පොරොන්දු දෙන වෙලාවේ ඉන්න කෙනත් නැහැ. පොරොන්දු දුන්න චිත්තචෛතසිකත් නැහැ. පොරොන්දුව දුන්න කෙනත් නැහැ.
පොරොන්දුව ගත්තු කෙනත් නැහැ. එතන එතනම අනිච්ච වෙලා. එතන එතනම දුක්ඛතාවයකටම දුක්ඛ ස්වභාවයක් නේ තියෙන්නේ. පංච උපාදානස්කන්ධ මාරු වෙනවා. එතකොට අපි එතනදී දඟලලා වැළලිලා වෙඩි තියලා මේ මරන්න හදලා අපි ඇසිඩ් ගහලා තේරුමක් නැහැ. ඇයි? ඒ කෙනාගේ වැරද්දක් නෙමෙයි. එයා එතන ඉන්නවා කියලා අපි හිතාගෙන ඉන්නවා නම් අපි වැරදි. එයා එතන ඉඳලා නැහැනේ. එයාගේ ධර්මතාවය ඉඳලා තියෙන ළඟ නැවෙන හේතුවට අනුව එයාට හේතු සකස් වෙලා අර ෆෝසස් ටික මෙයාට සකස් වෙලා තින්නේ වෙන දෙයක් කරන්න. ඉතින් එයා හොර රහසේ හරි ඒක කරනවා. අවස්ථාව එදින අවස්ථාවේදී ඒක කරන ස්වභාවයකටපත් වෙලා. ඒක තමයි බුදුරජාණන් වහන්සේ තමා තුලින් දකින්න කිව්වේ. මේ ලෝකේ බාහිරින් දැකලා වැඩක් නැහැ. තමා තුලින් දකින්න. ඒක තමා තුලින් දකින්නවා කියන එක මේ බිඳි බිඳි යන එක දකින්න එකවත් එහෙම නෙමෙයි තමාට උපමා කරලා දකින්න කියලා තියෙන්නේ මුලින්ම. ඒ කියන්නේ මේක අභිඥාවෙන් දකින්න කියන එක වෙනම දෙයක්. ප්‍රඥාවෙන් දකින්න කියන එක තවත් දෙයක්. බුදුරජාණන් වහන්සේ ප්‍රඥාවෙන් දකින්න කියනවා හැමෝටම පොදුවේ. පඤ්ඤා විමුක්ත වෙන්න පුළුවන් කියන එක. ඔබතෝ භාග විමුක්ත වෙන්න දකින්න පුළුවන් අභිඥාවෙන් සමාපatti වලින්. නමුත් අභිඥාවෙන් සමාපatti වලින් දකින්නත් එයා ආදීනව දැකලා ඒ වැඩේට බහින්න බෑ. ප්‍රඥාවමයි මුල් වෙන්නේ. ඒකට වීරිය තියෙන්න ඕනේ. එහෙනම් එයාට නීවරණ යටපත් වෙන්න ප්‍රඥාව තියෙන්න ඕනේ. නැත්තම් කාමයට ඇදිලා යනවා. කාමසිතුවිලි එක්ක ඕනේ කමක් ඇතිවෙනවා. උට දෙකක් කියන්න ඕනේ කියලා හිතනවා භාවනාවට වාඩි වෙනවා. මට ඊයේ මිසින් වුණා. අද හම්බුනොත් නම් දෙකක් කියනවා කියලා අන්න යනවා ව්‍යාපාදයට. එහෙම නැත්තම් ඊයේ නම් මම කෑවා මේ ඒක පොඩ්ඩක් තැම්බිලා මදි. ඒක පොඩ්ඩක් මේ ටෝස් කරලා ගන්න තිබ්බනම් හොඳයි කියලා අන්න එනවා කාමච්ඡන්දේ. එහෙම නැත්නම් ඊයේ මට අර රයන්ව මිස් වුණා. එයා පොඩ්ඩක් ලස්සන වෙලා සුදු වෙලා මට පොඩ්ඩක් පැත්තකින් හිනාවකුත් දැම්ම. මටත් පුත්තක් තව කතා කරන්න තිබ්බේ. නම්බර එක හරි ඉල්ල ගන්න තිබ්බේ. අන්න කාමච්ඡන්දේට එනවා. අර ඒ මුකුත් නැති කෙනෙකුට තමයි ලෝකේ නීවරණ යටපත් කරලා ඉවරලා ඔබතෝ භාග මට්ටමින් යන්න පුළුවන් ඉන්නේ. ඒකට උපකාරක ධර්ම විදියට තමයි සීලයක්, ඉන්ද්‍රිය සංවරයක් අපිට අවශ්‍ය වෙන්නේ. ඒ ඔක්කොටම මූල වෙනවා ප්‍රඥාව. මේක දැනගෙන ඇයි අපි නිවන් දකින්නේ කියලා දැනගෙන ඉන්නේ. ආදීනව හින්දායි නිවන් දකින්න නිස්සරණයක් අවශ්‍ය වෙන්නේ කියලා බුදුරජාණන් වහන්සේගේ ආද්‍යාසය බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙන ධර්මයෙන් අපිට වැටහෙන දේ කියලා ආස්වාදයක් නැතුව නෙමෙයි. හැබැයි ආස්වාදයේ චුට්ටයි මරතොණ්ඩු ගොඩයි. අපි මේ චූටි චූටි චීස් කැලි වලට අහුවෙලා දැන් අර මීයා වුණත් ඌට ඒ වෙලෙන් නොකා හිටියයි කියලා ඌ මැරෙන්නේ නැහැ. තව මොනවා හරි හොයාගත්ත හැකි. හැබැයි ඌ ඒකට අහුවෙලා කියලා චීස් කැල්ලක් හින්දා අනිවාර්යයෙන්ම බෙල්ල හිර කරගෙන මැරෙන්න සිද්ධ වෙනවා. අපි ওই වගේ අනන්ත වාරයක් පොඩි පොඩි දේවල් එක්ක විපාකයේ පිනිස කර්ම සකස් කරගන්නවා. ආයේ පංච උපාදානස්කන්ධ ඒ වැටිච්ච තැන මලකුණු ඇති කරලා නව භවයන් වලට යන්න අනන්ත කර්මයක් කරගන්නවා. ඒක එච්චර ආදීනව එච්චර භයානක සංසාරයක් තියෙනවා. ඒක අපි දකින්නේ නැහැ. චූටි ආස්වාදයකින් මේ ආදීනවේ ප්‍රමාණයම වහලා දානවා. කතන්දරේම වහනවා. ඒ කියන්නේ චිත්‍රපටියක් හැදෙන්න අවුරුදු 10ක් යනවා නම් පළවෙනි ලෝන්ච් එකේදීම අර අවුරුදු 10ම දුක් විඳපුවා ඉවරයි. රස්සාවක් කළා පළවෙනි පඩිය ගන්නකොට ඒ වෙනකම් උපාධිය දක්වාම විඳපු දුක් ඉවරයි. ඊට පස්සේ දැන් කසාදයක් බැඳලා එයාව රස විඳින්න ගන්නකොට ඒ දෙන්න එකතු වෙන්න හදනකොට මේන් වෙඩින් වලට වියදම් කරපුවා නෑදෑයොත් එක්ක වියදම් කරපුවා හඩ් ගහපුවා අර සෑහෙන ස්ට්‍රෙස් එකකින් ඒ කරපු සම්පූර්ණ ඇක්ටිවිටීස් ටික සහ ඒ එතනට එන්න පොඩි කාලේ ඉඳලා ගොඩාක් දේවල් කාලා බීලා නැත්තම් දැන් ඔය මොනා තිබ්බත් දන්නේ කාන්තාවකට පුරුෂයෙක්ගේ පුරුෂ ගතිය නැත්තම් කාන්තාවකගේ කාන්තා ගතිය නැත්තම් අවශ්‍ය දේවල් නැත්තම් ඔය මොකුත් දන්නේ ඒ දේවල් නිරෝගීව තියාගෙන ඉන්න එක සිද්ධ කරලා තියෙන අද ඊයේ නෙමෙයි අම්මගේ කුසේට පහළ වෙලා අම්මගේ ඇටකටු ටික දිය කරලා තමයි එයාගේ මේ අම්මගේ කැල්සියම් ටික දිය කරලා තමයි එයාගේ සැකිල්ල හදාගන්නේ. එතන ඉඳලම ඊට පස්සේ ඇඟේ තියෙන පෙකණිය හරහා අදාළ ඇබ්සෝබ් කරගෙන පෝෂණය ඕජාව ඇබ්සෝබ් කරගෙන එතනින් එහාට එළියට ආවට පස්සේ රුධිරය උරලා බීලා කිරි ටික මේ විදියට ඒක බීලා ඉවරලා එතනින් මස් කය හදාගෙන ඉවරලා ඊට පස්සේ මත ගාලා කන ඒවා දියර වර්ග ඊට ගුලි කරලා කවන ඒවා කබලින්කාර ආහාර කෑලි විදියට කන ඒවා ඊට පස්සේ අම්මා තාත්තා හම්බ කරලා දෙන ඒවා අම්මා උයලා දෙන ඒවා කාලා ඊට පස්සේ තනියමත් හම්බ කරලා කාලා ඒවට නාලා කරලා පිරිසිදු කරගෙන ලොකු මේන්ටේන් එකක් කරගෙන තමයි අර පෝරුවට නගින්නේ. එහෙම නැත්නම් හනිමුන් යන්න මේ ඒ ලොකේෂන් එකට යන්නේ. නමුත් ඒ ආස්වාදයේ හින්දා සමහර විට සෑහෙන දෙනෙක් එක්ක රණ්ඩු වෙලා ඇති සෑහෙන දෙනෙක් රිජෙක්ට් කරලා ඇති අම්මා තාත්තා කියන දේ අහන්න නැතුව හිතුවක්කාරව තීරණ අරන් ඇති ඒ ආදීනව කර්ම විපාක සෑහෙන නිරිගත වෙන්න කර්ම ගොඩාක් කරගෙන යහන්ගත වෙනවා අන්තිමට මොකද වෙන්නේ ඒකත් නෑ මේකත් නෑ මොකද මේක ඇත්තෙම නෑ කොහොමත් ඒ කියන්නේ ඇඟේ
මයිල් ගහක් තරම්වත් කාන්තාවක් අපේ තුල නැහැ. ඒ කියන්නේ මයිල් ගහ වැටෙනකොට යටින් තව මයිල් ගහක් තියලා අපිව රවට්ටනවා. අපි හිතාගෙන ඉන්නවා මෙයා මගේ පණ අපිත් එක්කම ඉන්නවා කියලා. තේරෙනවද? ඒක කියන්නේ කාන්තාව රිජෙක්ට් කරන්න කියලාවත් පුරුෂයෝ රිජෙක්ට් කරන්න කියලාවත් නෙමෙයි. මෙන්න මේකේ ආදීනවය අපි නොදකින එක අවිද්‍යාවයි කියලා දකින්න. ආස්වාදයට රැවටෙන එක අවිද්‍යාවයි කියලා දකින්න. මෙන්න මේ රූප පේන අවස්ථාවේදී අර අපි දැනගත්තු අඳුරගත්තු ඩීටේල්ස් විසින් ඩීටේල්ස් අඳුර ගැනීමක් කියන එකයි විඥානනය කියලා කියන්නේ. නාම රූප ප්‍රත්‍යයෙන් විඥානය හට ගන්නවා කියන එකයි. ඒක නොදන්නකමයි අවිද්‍යාව කියලා බුදුරජාණන් වහන්සේ මහා නිදාන වගේ ගැඹුරු විශාල අර්ථයක් කියන ආනන්ද හාමුදුරුව වගේ පඬිත වික්ත මහා ධර්මදරයෙකුට ඕක ගාම්භීරයි කියලා පෙන්වන්න කරපු දේශනාවලින් ඔප්පු කරලා තියෙනවා. අභිධර්මයක් කැටි කරලා මහා නිදානයක් ඒක. මහා නිදානයක් ඒක තේරුම් ගත්තා කියලා කියන්නේ ගැළපිලා එනවා මේ මුළු සංසාර කතාවම. බුදුරජාණන් වහන්සේ පෙන්වන්න හදන්නේ මේ නාම රූප හින්දා විඥාණය හට ගන්නවා විඥාණය හින්දා ආය නාම රූප මෙන්න මේ එකකට එකක් අඤ්ඤමඤ්ඤ වශයෙන් ප්‍රත්‍යදිදී ඒ හේතුව මේකට ඵලය වෙනවා මේ ඵලය ආයේ තව එකකට හේතු වෙනවා හේතුඵල ධාම සෝ පටිච්ච සමුප්පාදං පස්සති යෝ ධම්මං පස්සති කෙනෙක් පටිච්ච සමුප්පාදේ දකිනං අවබෝධ කරගන්න වූ ධර්මයේ දකින්න ධර්මය අවබෝධ කරගන්න යෝ ධම්මං පස්සති සෝ මං පස්සති එහෙනම් එයා හරියටම සද්ධාවෙන් බුදුරජාණන් වහන්සේව දකින්නේ පටිච්ච සමුප්පාදේ දැකීමෙන් එහෙනම් ධර්මයේ දැකීමෙන් මොකද උන්වහන්සේ බුද්ධත්වයට පත්වනේ පටිච්ච සමුප්පාද ක්‍රියාවලිය අවබෝධ කිරීමෙන් ඒක ලෝකෙට විවරණය කිරීමෙන් එහෙනම් සම්මා සම්බුද්ධත්වයේ කියන්නේම ධර්මයේ දැකීම පටිච්චසමුප්පාදයේ දැකීම එහෙනම් බුදුරජාණන් වහන්සේ දැකීම කියලා කියන්නේ පුද්ගල වශයෙන් දැකීම නෙමෙයි සෝ පටිච්චසමුප්පාදං පස්සති යෝ පටිච්චසමුප්පාදං පස්සති සෝ මං පස්සති එතකොට එන්නේ ඒ විදිහට දැකීමෙන් තමයි අන්න අර ප්‍රඥාව තීර්ව කරගන්න පුළුවන් එකපාරට ඒක එන්නේ නැහැ දැක්මෙන් පස්සේ දිට්ඨි සම්පන්නයි හැබැයි කනකොට ඉන්නකොට යනකොට ඒ දේවල් වලට ස්පර්ශයට අහු වෙනවා කියන එක අහු වෙන එක ස්වභාවයෙන්ම තමයි ඒකේ ලක්ෂණය. ගින්දරේ ලක්ෂණය රස්නෙමයි. ගින්දරෙන් සීතලක් බලාපොරොත්තු වෙන්න බෑ. එතකොට ඒ ධාතු වල ස්වභාවයටම අපි අහු වෙනවා. නමුත් ඒක දැනගන්නවා නම් ඒක ඉක්මන් කරගන්න ඕනේ කියලා ප්‍රඥා චෛතසිකය තීර්ව කරාම තමයි ආදීනවය දැකලා නිස්සරණයට අඩිය තියන්නේ. එතකොට මොකද කරන්නේ අපි සංසාරේ ඉන්න කැමැත්තක් නැහැ. අපි ගාව තණ්හාවක් තියෙනවා. මේ විඥාණය ඇවිල්ලා වඳුරෙක් වගේ. එක චිත්තයක් අතහැරලා තව චිත්තයක් ඇති කරගන්නවා. එහෙනම් අපි මේ චෛතසික ස්වභාවයේ තියෙන තණ්හාව පාවිච්චි කරනවා ප්‍රඥාවත් මූලික කරගෙන විසෙන් විස නසන්න. තේරෙනවද? මේ කැමැත්ත පාවිච්චි කරනවා අපි නිර්වාණයට, නිස්සරණයට පාවිච්චි කරනවා. ලෝකේ ඉන්න අකමැති වෙන්නවා දැන් මෙයා ඇයි අකමැති වෙන්නේ? මම ඉන්නවා නෙමෙයි කියලාත් දන්නවා. මම විඳිනවා නෙමෙයි කියලාත් දන්නවා. මම පච්චුප්පන්නේදී ඇන්නොත් රිදෙනවා. පිච්චුනොත් දනවා. තුවාලයක් වුණොත් ඒකත් එක්කම අපිට වෙන වැඩ කරගන්න වෙන්නේ වේදනානාශක ඕනේ. සෙම හිරුණොත් උස්ම ගන්න බැරුව මැරෙයි කියලා හිතනවා. දැනෙන්න රිදෙනවා. දැනෙන්න මරණ බිය එනවා. එතකොට පිරිසක් වට කරගෙන ගහන්න එනකොට ඒ මරණ බිය එනවා. ඒක නැති වුණත් අනිවාර්යෙන් ඒ බිය ඒ භවයේදී අඩු ස්වරූපයක් තිබුණාට ඊළඟට ඉපදුනොත් එම තිරසනෙක් වෙලා මුවෙක් වෙලා වතුර බොණ්ඩ වෙන්නේ මර බයෙන්. තනකොළ ටිකක් කන්න වෙන්නේ මර බයෙන්. මොකා ওই පැත්තෙන් මේ පැත්තෙන් කිඹුලෙක් පණේද හිපොපොටේමස් කෙනෙක් පණේද වතුර ඇතුලේ ඉඳලා මේ පැත්තෙන් කොටියෙක් දිවියෙක් කීටෙක් හයිනෙක් මොකෙක් අල්ලන් කයිද කියලා දන්නේ නැහැ. ඒ කියන්නේ ඒකට ගියොත්ම තියෙන්නේ බය. ඒ කියන්නේ තන්නික්කරම දුකේ ඉන්න වෙන්නේ. කිසිම ආවරණයක් නැහැ. කිසිම පුණ්‍ය විපාකයක් දෙන්නේ නැහැ ඒ වලදී. ඒතර ඒකයි අහේතුකව ඉපදුනා කියලා කියන්නේ ආයේ මේ ඇවිල්ලා තියෙන කිසි කෙනෙක් අහේතුකව ඉඳලා ආවයි කියලා හිතා ගන්නවත් බෑ. මේ ඔක්කොම දිව්‍යතල මනුස්සතල ඉඳලා ඇවිල්ලා තියෙන්නම මේ නිස්සාරණය පිණිස. නමුත් ආස්වාදයට අහු වෙලා ආදීනව වහගෙන ආදීනව පේන්නේ නැති වෙලා. ඒතර කෙනෙකුට ආස්වාදයක් දන්නවනම් ආදීනවයක් දන්නවනම් නිස්සරණයක් තේරෙනවනම් නිස්සරණේ වටිනාකමක් තේරෙනවනම් එයා හිත යොමු කරන්නේ ඒකට ප්‍රඥා චෛතසිකයේ ඔත්තපණයෙන් හරවනවා යෝනිසෝ මනසිකාරයට ඔත්තපන චිත්තයෙන් ජංසන් එක හරවනවා අයෝනිසෝ මනසිකාරයට නැතු යෝනිසෝ මනසිකාරයට එහෙනම් අර චක්කු විඥානේ නියුට්‍රල් වෙලා ආවට පස්සේ ඊට පස්සේ ඇතිවෙන්නා වූ මනෝ විඥානේ නාම රූප විදිහට අර විඥානපච්චා නාම රූප කියනකොට එතන තියෙනවා පංච උපාදානස්කන්ධේ විඥාණයකින් පංච උපාදානස්කන්ධයක් කතා කරන්න බෑ. රූප වේදනා සංඥා සංකාර විඥාන තමයි පංච උපාදානස්කන්ධය කියන්නේ. මේ හැම තැනකදීම කතා කරලා තියෙන දුක පිළිබඳව බුදුරජාණන් වහන්සේ නාම රූප වශයෙන් කතා කරත්, චිත්ත වීති වශයෙන් කතා කරත්, පටිච්චසමුපාද වශයෙන් කතා කරත් දුක හැදෙන වැඩපිළිවෙල. ඒ කියන්නේ දුකක්මයි හැදෙන්නේ, දුකෙන් දුකක්මයි හදන්නේ කියලායි පෙන්වන්නේ.
එතකොට එතනදී වෙන්නේ මොකද්ද? ප්‍රඥා සාධිතකේ වැඩි වෙන්න යෝනිසෝ මනසිකාරයේ සිහිය ප්‍රඥාව කියන ටික අර තණ්හාව කියන එකත් පාවිච්චි කරනවා ඕනෙකම කියන එකත් පාවිච්චි කරනවා නිවන් ලබන්න ඕනකමට. නිස්සරණේ හොයාගෙන යනවා. ඒ නිස්සරණේ හිතේ බුදුරජාණන් වහන්සේ පැහැදිලිවම කරන්න කියලා තියෙනවා කෙනෙක් මේක දැකලා කාම තණ්හාව එයාට නැති වෙනවා නම් කාම රාගයේ පටිගය නැති වුණා නම් ඒ අනාගාමී මට්ටමටපත් වෙනවා. අන්න එතකොට කරන්න දෙයක් තියෙනවා. එතකොට මොකද්ද කරන්න තියෙන්නේ? එයාට රූප රාග අරූප රාග නැති කරගන්න ඕනේ. රූප රාග අරූප රාග නැති කරන්න කියලා බුදුරජාණන් වහන්සේ දීලා තියෙන ඖෂධය මොකද්ද? ධර්ම ඖෂධය දීලා තියෙනවා මෙන්න නිවනට කැමැත්ත ඇති කරගන්න. නිවන පිණිසම භාවනාව වඩන්න. ඒතං සන්තං ඒතං පනීතං යදිදං සබ්බ සංකාර සමතෝ ඒ චන්නක්කයෝ නිරෝධෝ නිබ්බානෝ ඔන්න ඔය විදිහට අරහත්ත්වයටම හිත කැමති කරන විදිහට ඒකම හිතනවා නිස්සාරණයට කැමති වෙනවා ඒ නිස්සාරණය කැමති වෙනකොට නිස්සාරණයම ප්‍රඥාවෙන් කැමති වෙනකොට ඉල්ලනකොට එතන තමුන්ව හැදිලා නෙමෙයි නිස්සාරණයක් කියලා කියන්නේ මේ ආදීනව ඒ මොහොතේදී දැනෙන ගතියිනුත් නිදහස් වෙන්න ඕනේ එක දිගට ආපුවම නෙමෙයි ඒවා නිරුද්ධ වෙලත් ඒ නිරුද්ධ වෙච්ච ඒවල යම් ඉෆෙක්ට් එකක් කර්ම ප්‍රත්‍යක් තියෙනවා නම් ඒව මට හේතු වෙලානේ මේ එනර්ජි ෆෝස් එක අවිද්‍යාව පෝෂණය කරනවානේ මම මේකේ ඉන්න මේක අවිද්‍යාව පෝෂණය කළා ආය පච්චුප්පන්න භවය තුලදී උප්පත්ති භවය තුලදී කර්ම භවයක් හදනවා කම්මා විපාකා වට්ටಂತಿ විපාකෝ කම්ම සම්භවෝ විපාකෝ පුනබ්බ කම්මා පුනබ්බවෝ හෝති ඒවං ලෝකෝ පවත්තති ඒ කියන්නේ පුනර්භවයක් ඇති කර ගැනීමම තමයි ලෝකේ පවත්වනවා කියලා කරන්න තියෙන්නේ. එහෙම තමයි ලෝකේ පවත්වන්නේ. ඒත් ලෝකය කියලා කියන්නේ මොකද්ද? මේ නිරෝධ වෙච්ච දේ අපි දකින්න නැතුව ආය සමුදයක් කරගන්නවා. ඒ කෙනාට ලෝකයක් තියෙනවා. රහතන් වහන්සේට සම්මුති ලෝකය පරිහරණය කරාට මෙන්න මේ වගේ ලෝකයක් අපිට තියෙනවා වගේ යන්න තැනක් ඉන්න තැනක් ආය දිව්‍ය ලෝකයක් හිටපු තැනක් ආය හිතන්නේ නැහැ. මොකද එතන නැහැ කියලා දන්නවා. එතන නැහැ කියලා කියන්නේ සත්‍යයක් නැහැ කියන එක සමුදය තුලදී දකින්නේ නෙවෙයි නිරෝධය තුලදී දකිනවා. සමුදය තුලදී සත්‍යයක් විද්‍යාමාන වෙනවා. ඒ විද්‍යාමාන වෙන්නේ ධර්මතා හැසිරෙන ධර්මතා ප්‍රත්‍ය වෙන වේගයක්. ධර්මතා ප්‍රත්‍ය වෙන වේගයකින් මොකද වෙන්නේ හිතක් පහළ වෙනවා. ඒ හිත කියලා ගන්න තියෙන්නේ මොකද? හිත කියලා ගන්න තියෙන්නේ චෛතසික. චිත්ත චෛතසික. චෛතසික වලින් තොරව හිතක් නැහැ. විඥානයක් නැහැ. විඥානයක් කියලා කියන්නේ හිතේ ස්වභාවයන් ගොඩක එකතුවක්. ඒ ස්වභාවයන් මොනවාද? නිමිති සටහන් පාට ඒකේ අනන්ත වෙරාය ටිකක් තියෙනවා. ඔයා දන්නවනම් යම් දෙයක් කෑම වර්ගවල මේ වෙනකොට හැමෝම අඩු වැඩියක් නැතුව දන්නවා. වෙන රටකට ගිහිල්ලා කෑමක් කනවා නම් ඒක දැකලා නැතත් ඒකේ තියෙන ටේස්ට් එකෙන් හරි ඒක අන්න සුසු දෙයක්ද ඒකේ ලුණු ගම්බිරිස් කොහමද ඒව හරි දන්නවා. ඒ ලෝකයේ ස්පර්ශ කරගන්න ස්පර්ශ අන්තයේ අපි ඉන්නවා කියන්නේ ඒකයි. ඒ අන්තයක් නැති කරනවා. ඒ කියන්නේ රස දැනුණට දැන් මේක අනිවාර්යයෙන්ම අපිව කොලේ වහලා රසක් දීලා තියන්නේ කෑම ටික බඩට දාගන්න. රස නැත්තම් කන්නේ නෑනේ අපි. කෑම රුචියක් නැත්තම්. ඒ හින්දා කනවා. අර රස තෘෂ්ණාවට කනවා. කාවට පස්සේ මොකද වෙන්නේ? මේ ඇහැ පණ ඇතුව තියාගන්නවා රූප දකින්න. ඇහැ පණ ඇතුව රූප දකින්න තියාගන්නේ මොකද? සංකතං අபிසංකරෝති කරන්න ඇහෙන්. කන පණ ඇතුව තියාගන්නේ කනෙනුත් ඒක කරන්න. තේරෙනවද? එතකොට මේ හැම තැනකින්ම තියෙන්නේ මොකද්ද? මහා දීනමයක් වහලා චූටි ආස්වාදයක්. ඒ කියන්නේ අර මම කියනවා වගේ කෝටි 10ක කෑම ප්ලේට් එකක් වුණත් එක තප්පරයක් කටට දාගත්තට පස්සේ එතනින් එහාට ඒක ආයෙ ඔක්කාරයට ආවොත් කෝටියක කෑල්ලක් එළියට ආවත් ආයෙ ඒක කටට දාගන්න බෑ. එච්චර තමයි. එතනින් එහාට තියෙන අප්‍රිය ස්වභාවයක් පිළිකුල් ස්වභාවයක්. සම්මුති ලෝකයේ හැටියට. නමුත් ඒ දිවට දාගන්න චුට්ටදී ඇති වෙන සෙන්සේෂන් එක ඒ ජීවා ස්පර්ශය තමයි වැඩකාරය. ඒ ස්පර්ශයට තමයි අපි අහු වෙන්නේ. ඔය වගේ තමයි සංවේදී තැන් වලට ඇතිවන්නා වූ පඨවි ස්පර්ශය, ආපෝ ස්පර්ශය, තේජෝ ස්පර්ශය, වායෝ ස්පර්ශය, මේ උණුසුම් සීතල ගතිය අපේ අදි සංවේදී ස්ථාන වලට ඇති වෙනකොට ඒ ඇති වෙන සෙන්සේෂන් එකට අපි තණ්හා කරනවා. ඒක ආයෙ බලාපොරොත්තු වෙනවා. ඇයි ඒක බලාපොරොත්තු වෙන්නේ? ඒක අනිච්ච වෙලා යනවා. ඒ වෙලෙම ස්පර්ශ උපාද නිරෝධ වෙනවා. ඒ උපාද භංග ඒ චිත්තේ විඥානණය වෙනවා නිරුද්ධ වෙනවා. විඥානණය වෙනවා නිරුද්ධ වෙනවා. විඥානණය වෙනවා නිරුද්ධ වෙනවා. තියෙන්නේ. අපි තියාගන්න හදනවා තියෙන්නේ. අන්සැටිස්ෆයිඩ්. ආයෝනේ කරනවා. හැබැයි ඉතින් කවදාවත් තියෙන්නේ නැත්තම් මේක සැටිස්ෆයි වෙන්නේ නැත්තම් මේක හොයාගෙන ගියා කියලා අපි රැවටෙන එක නම් වෙන්නේ. අපි ඔය ඒ තැන මරලා දාලා නම් තියෙන්නේ. කියන්නේ අපේ මේ ඇටකටු ගොඩ ගැහුවොත් මහා මේරු පර්වතයට වැඩි කියලා කියනවා.
එක සත්වයක් කියලා බල්ලෙක් වෙලා විතරක් ඉපදිච්ච. මහා මේරුවට වැඩි කියන යටකටු. කුකුලෙක් වෙලා විතරක් අනවතග්ග සම්නිත්‍යමයි තියෙන්නේ. අම්මගේ යටකටු, තාත්තගේ යටකටු. එතකොට එහෙම වැළුවොත් එහෙම හිතා ගන්න බැරි ප්‍රමාණයක් අපිව මරලා අපිවම මේ ආදීනවේ දකින්න නැතුව අපි නැති තැන අපිවම මරලා බලනකොට. නමුත් ඒක අපි කරා කියලා හිතෙන්නේ නැහැ, පේන්නේ නැහැ, නිරුද්ධ ධර්මයක්. ඒක නිරෝධ ධර්මයක්. එතකොට දැන් තියෙන ඒ කියන්නේ නාම රූප ප්‍රත්‍ය හිතක් හැදෙන තැනදී යෙදිලා එනවා කියන එකට හොඳම උදාහරණය තමයි අතීතත් මතක් කරන්න පුළුවන්. අතීත දැන් කොහොමද නැහැනේ. දැන් තියෙන ඒවා මේ ළඟදී සිද්ධ වුණා කියලා කියන්න පුළුවන්. මොනවා හරි මතකයක් හරි කියන ප්‍රඥාත්තියක් දෙන්න පුළුවන්. කොහොමද අතීත භවයන් සිහි වෙන්නේ ඒවා? අතීත භවයන් වල මතක කොහේ හරි තියෙනවද? ඒක අතීත භවයන් කොහොමද ඈතටම නිරුද්ධ වෙලා. නමුත් හිතේ ගතියම හිතේ ස්වභාවයම අර ප්‍රත්‍ය ටික ලං කරලා දෙනකොට අහල පහල තියෙන තුන පහ එකතු කරලා ඉවරලා හොද්දා හදා ගන්නවා වගේ අර නොතිබිච්ච දුමක් ළඟ තියෙන කුණුරොඩු ටිකයි රස්නේයි වාතයයි එකතු කරලා කලින් තිබෙන්නේ නැති දුමක් දැන් හදනවා වගේ ළඟ තියෙන හේතු ටික ලං කරලා අනන්තර සමානන්තර වශයෙන් කර්ම ප්‍රත්‍ය ලං කරලා ගන්නකොට අන්න නොතිබිච්ච ඵලයක්ම ඇති කරලා ගන්න. මතකය වෙන එක විඥානනය වෙනවා කියන එක ඩීටේල්ස් ලං කරලා ගැනීම. ඒ ඩීටේල්ස් ලං කරලා ගැනීම කාගේ ඩියුටි එකක්ද? චිත්ත චෛතසිකවල ඩියුටි එකක්. හිතේ ඩියුටි එකක්. චිත්ත නියාම ධර්මයේ ස්වභාවයක්. ඒක නියාම ධර්ම. ඒ කියන්නේ බීජයක් පැල කරොත් ඒ බීජයෙන් හට ගන්නා වූ ඵලය කොහොඹ ගහක් නම් කොහොඹ ගහේ ඵල පැණි ගහ වෙන්නේ නැහැ. කොහොඹ ගහේ යතු පොල් ගහේ යතු වගේ වෙන්නේ නැහැ. කොහොඹ ගහේ ගෙඩි හැදෙන විදිය පොල් ගෙඩි හැදෙනවා වගේ වෙන්නේ නැහැ. පොල් ගෙඩියක් නම් පැල කරේ පොල් පැලයක් නම් ආවේ. ඒක කොහොඹ ගහ වගේ යතු යන්නේ. අන්න ඒක බීජ නියාම ධර්මය. ඒ වගේම මෙතනක් තියෙනවා චිත්ත නියාම ධර්මයක්. චිත්ත නියාම ධර්මයේ රාජකාරී ටිකක් තියෙනවා. යා පරණ දේවල් නාම රූප ඇදලා අරගෙන සංඥා නිමිති සටහන් ඇදලා අරගෙන දැන් ලස්සන හොද්දක් හදා ගන්නවා තුන පහ ටික දාගෙන ළඟ තියෙන. අන්න ඒ වගේ දෙයක් තමයි දැන් සිද්ධ වෙන්නේ. අන්නේ නාම රූප කියන්නේ අපි දැනගත්තු, හඳුනගත්තු, ඉගෙනගත්තු භාෂාවල් නම් කරපුවා. ඒ කියන්නේ මේ ධාතු වලින් තියෙනවා මිසක් මේ භාණ්ඩ ගෙනල්ලා තිබ්බා මිසක් ෆැක්ටරි ප්‍රොඩක්ෂන් එකක් මිසක් කුටුමේස අපිට ඕක බලන වෙලාවේදී ෆැක්ටරි එකක් මතක් වෙන්නේ නැහැ. මේ සල්ලි වලට ගත්තා කියලා මතක් වෙන්නේ නැහැ. පුටුව කැඩුවේ කවුද? පුටුව මට වාඩි වෙන්න පුළුවන් කියන ටිකයි මතක් වෙන්නේ. ප්‍රඥාත්තිය යට කරගෙන නිච්ච කරගෙන අපි ඔක්කොටම කලින් එතනදී තමයි නාම බුදුරජාණන් වහන්සේ අහන්නේ ඒ සුළුසයන් නෙමෙයි නාමකායේ මේ රූපකායේ අදිවචනයක් නාමකායේ පටිගයක් නැත්තම් අපිට මේ කිසිම දෙයක් කතා කරන්න පුළුවන් ස්පර්ශය සිද්ධ වෙනවද කියලා අහනවා. සිද්ධ වෙන්නේ නැහැ කියන. අච්චර ගැඹුරු දෙයක් මේ සරල ප්‍රත්‍යයට දාලා පෙන්නනවනේ මේ අඤ්ඤමඤ්ඤ සම්බන්ධතාවයට. නාමත් රූපත් පැහැදිලිද? රූපයක් දැක්කහම ඒකට අදාළ නම් ගොත් ටික නැත්තම් අපිට ඒක ගැන මතක් කරගන්න ඒක කලින් දැනගෙන නැත්තම් අලුතෙන්ම නම් දැක්කේ ඒක එහෙම සිද්ධ වෙන්නේ නැහැ කියන ස්පර්ශයක්. එන්න එහෙම දන්න හින්දා එහෙනම් පරණ නාම රූප තියෙන හින්දා ඒව දැන් අච්චුප්පන්නේදී යෙදෙන හින්දා පරණ නාම රූප තියෙනව නෙමෙයි. චිත්ත නියාම ධර්මයෙන් ඒ හේතු ලං කරලා අලුත් ඵලයක් අලුත් විඥානනයක් අලුත් විඥානයක් හදන හින්දා ඒ විඥාණයෙන් අලුත් නාම රූප ආය හදන හින්දා ඒකනේ අප්ඩේට් එකක්. අප්ඩේට් එකක් කියලා කියන්නේ දැන් ඉතල මේ අම්මව දකිනවා. ඔන්න අම්මට තුවාලයක් වෙලා දකිනවා. පරණ අම්මට තුවාලයක් තිබුණේ නැහැ. අලුත් අම්ම බැන්ඩේජ් එකක් දාගෙන ඉන්නවා. ප්ලාස්ටර් එකක් දාගෙන ඉන්නවා. ඒ නාම රූපේ අප්ඩේට් වුණා. ඇයි අම්මව වඳුරගත්ත ගැහණු කෙනෙක් මේ මගේ අම්මා පොඩි කාලෙත් හිටියා දැනුත් හිටියා. කොයි වෙලේ හිටපු අම්මද කියලා නිශ්චයක් නැහැ. නමුත් ඒ හිටපු අම්මලගේ නාම රූප ඔක්කොම ඔයාලට හේතු වෙලා අලුත් අම්මගේ විඥානනය හදන්න. අම්මා පිළිබඳව විඥානයක් දැන් දැන ගැනීමක් හදන්න පරණ නාම රූප ඔක්කොම අප්ඩේට් වෙලා ඇවිල්ලා දැන් අම්මට පාස්ටරයක් දාලා. එතකොට දැන් අප්ඩේට් වෙන්නේ පාස්ටර් දාපු අම්මා කෙනෙක්. ඔන්න දැන් අත කැපිලා පාස්ටරයක් දාලා ඉන්න අත හොඳ වුණාම අහනවා අම්මේ අත හොඳයිද? දැන් පාස්ටරේ ගලවපු අප්ඩේට් වෙච්ච තුවාලේ හොඳ වෙච්ච අම්මා. පැහැදිලිද? අන්න ඔය වගේ නාම රූප ප්‍රත්‍ය වෙනවා විඥාණයට විඥාණය ප්‍රත්‍ය වෙනවා නාම රූපට චිත්ත පරම්පරාවක් නියාම ධර්මයක් පවත්වාගෙන ඇවිල්ලා අපි යෝගට අහු වෙලා පච්චුප්පන්නේදී කර්ම ප්‍රත්‍යයෙන් අවිද්‍යාව ප්‍රත්‍යයෙන් තණ්හාව කියන ඕනෙකම ප්‍රත්‍යයෙන් දැන් කන බොන ආහාර ප්‍රත්‍යයෙන් නිබ්බත්ති ලක්ෂණ කියලා අපිට අත්වෙච්ච උස මහත සහ පියෝබිටි එක අපිට අත්වෙච්ච ඊරනම අපේ ස්වභාවය අපේ දේහ ලක්ෂණත් බලපානවානේ අපි අඳින ඇඳුම් වලට අපි දුවන වේගෙට කන ප්‍රමාණයට නිබ්බත්තිය බලපානවා. ඇයි ඒක අපේ
ගතිය අපේ ස්වභාවයට හුරු වෙලා අපිට මෙච්චර කන්න ඕනේ. අපේ බඩ ලොකුයි නම් අපිට ගොඩක් කන්න ඕනේ. පොඩි නම් පොඩ්ඩක් කන්න ඕනේ. පොඩ්ඩක් කනවා කියලා නෑ. ඉතින් කනවා තියෙන ප්‍රමාණයට අනුව. නමුත් ඒක තියෙනවා අපිට ලොකු ජවයක් ඕන නම් අපි ජිම් යනවා නම් බර වැඩ කරනවා නම් අපි ටිකක් වැඩිපුර කනවා. දැන් මහන්සි වෙන්නේ නැත්නම් දැන් මට සාමාන්‍ය එක වේලක් කාලා දවස් දෙකක් ඉන්න පුළුවන් නම් මම බරපතල වැඩ කරන්නේ නැත්නම් මට ඉන්න පුළුවන්. නමුත් මම වැඩ කරනවා නම් මට ඉන්න බෑ. ඒතර ස්වාමීන් වහන්සේලාට එක වේලකින් දෙකකින් ඉන්න කියලා කිව්වේ උන්වහන්සේලාට ඒක කාය ditta ධම්ම සුඛ විහරණයට සහ නිදිමත ගතිය තීන මිද්දේ අඩුකරනද සමාධිය ඇති කරගන්න පහසු වෙන්න නිරෝගීකමට දැන් අපි දන්නවනේ ෆාස්ටිං කරනකොට ඒකේ බෙනිෆිට්ස් තියෙනවා කියලා. බුදුරජාණන් වහන්සේ ෆාස්ටිං කියන එක කෙලින්ම නොකිය ඒක සාමාන්‍යයෙන් විනයක් විදියට සීලයක් විදියට පැනෙවුවා. ඒකෙන් ලැබෙන බෙනිෆිට් අනන්තයක් තියෙන හින්දා. නිරෝගීකමේ ඉඳලා දේ ධාතුව සුද්ධ වෙන එකේ ඉඳලා තෙල් අඩු වෙන එකේ ඉඳලා නිදිමත අඩු වෙන එකේ ඉඳලා තව සංසාරේ ප්‍රමාද වෙවි ඉන්නේ රස තෘෂ්ණාවට අහු නොවෙන්න අනිත් එක රෑ දෙගොඩ හරියේ දානේ හොයාගෙන ගිහලා අගල් වල වැටිලා වෙන කරදර සමහරු ගේ පිළි කන්නේට ගියාම ගෑනු උදවිය ඉදුල් වතුර වලින් ගහනවා සමහරු ගෑනු පිරිමි ලස්සන දේහයක් තිබ්බට පස්සේ ගෑනු වෙන දේවල් හිතලා ඉවරලා ස්වාමීන් වහන්සේලා අමාරුවේ වැටෙනවා. ඒ කියන්නේ ඔය කොහොම සර්වඥතා ඥාණයෙන් දැකලා තමයි විකාල භෝජනයක් පනවලා තියෙන්නේ. නිරෝගීකම සහ ඒ ගොඩාක් බෙනිෆිට් නිවනට කරන්න තියෙනවා නම් වැලි කැටයක හරි උපකාරයක් බුදු කිස නිම කරනවා කියන අවස්ථාව වෙනකොට ඒ වැලි කැටයක උපකාරය පවා බුදුරජාණන් වහන්සේ කරලයි පිරිනිවන් පාන්න අද පිරිනිවන් මංචකයේ ඉඳලා පවා බුදුරජාණන් වහන්සේ සක්‍ර දෙවියන්ට මේ ලංකාවේ තමයි මේ ධර්මයේ පතිත වෙන්නේ මගේ ලංකාව රකින්න කියන එක කියනවා. අන්තිමට අවසාන බුදු වදන විදිහට මේ වය ධම්මා සංඛාරා අපමහාදේන සම්පහදේති කියලා කියනවා. මේ සියලුම සංස්කාර ධර්මයේ වය ධර්මයි. ඒ කියන්නේ මේ අනිත්‍යතාවයටපත් වෙලාම යන ඒවා. මේ තියෙන ඒවා නෙමෙයි. ඒ කියන්නේ පුඤ්ඤාවි සංඛාර, අපුඤ්ඤාවි සංඛාර, ආනිච්චාවි සංඛාර කියන ඒවා නිත්‍ය දේවල් නෙමෙයි වය ධම්මයි මේවා. මොන විදියට කර්ම අபிසංකරණය වුණත් මේ විපාක විදියට එන එකක් වුණත් වය ධම්මයි කියන්නේ මේ වැය වෙලා යන ඒවා නිරුද්ධ වෙලා යන නිරෝධ ධර්මයේ නිරෝධය දකින්න වය ධම්මා සංඛාර අපමහාදේන සම්පාදිනේ ප්‍රමාද වෙවි මේක කරන්න එපා. අපමහාදේම මේකට සම්පාදනය වෙන්න මේකට අවශ්‍ය කරනා වූ හේතු ප්‍රත්‍යයන් මෙන්න මේ ඉන්ද්‍රිය ධර්ම සමානුපාතික කරගන්න බල ධර්ම සමානුපාතික කරගන්න මේ ප්‍රඥා මූලික කරගන්න කියන පණිවිඩය උන්වහන්සේ කෙටියෙන් මේ ධර්ම ස්කන්ධයේම තේරුම එතනදී කියනවා. ඒ කියන්නේ උන්වහන්සේගේ මේ කෙටි වචනවල වුණත් මුළු ධර්ම ස්කන්ධයම අනිච්චවද සංඛාර, සබ්බේ සංඛාරා අනිච්චාති. එතකොට මේ අනිච්චවද සංඛාර, වය ධම්මා සංඛාර ඔය වගේ ගොඩාක් උන්වහන්සේ දේශනා කරලා තියෙන ඒවල මුළු ධර්මයේම තියෙනවා. චතුරාර්ය සත්‍යයේම තියෙනවා. ඒක විග්‍රහ කරගන්න අපිට ප්‍රඥාව නැති එක තමයි තියෙන්නේ. බුදුරජාණන් වහන්සේ සර්වඥතා ඥාණයෙන් කැටි කරලා කිව්ව එක වචනයක පවා මුළු ධර්ම ස්කන්ධයම විග්‍රහ වෙන පුදුමාකාර ආශ්චර්යයක් උන්වහන්සේගේ වචනයක පවා තියෙනවා. ඒකට අයිතිය අරගෙන ඉන්නේ. එක වචනයක් ධර්මයේ විදිහට එලි දක්වන්න ප්‍රකාශ කරන්න අයිතිය අරගෙන ඇවිල්ලා ඉන්නේ බුදුරජාණන්. සාර අසංකීය කල්පලක්ෂ 4ක් අසංකීය කල්පලක්ෂ 4ක් පාරමී පුරලා මේ පැහැදිලි නේද ඒක? දැන් ඔතනින් එහාට අර ඔයගලන්ට නොවැටහෙන තියෙන කොහොමද චිත්ත පරම්පරා ටික ඇති වෙන්නේ? කොහොමද රූපේ රූපණේ ඇති වෙන්නේ? ඒකෙදි කොහොමද සන්තති ගණය, ආරම්මන ගණය, කෘත්‍ය ගණය, සමූහ ගණයට අපි අහු වෙන්නේ? අන්න ඔය ටිකත් තව ඉස්සරහට විග්‍රහ වෙගෙන යනකොට ඔයගලන්ට මේක නිකන් අර විනිවිද භාවයක් ට්‍රාන්ස්පේරන්ට් එකක් තේරෙන්න ගන්නවා. එතකොට ඕගොල්ලන්ට හේතු සකස් වෙනවා ප්‍රත්‍ය බලයක් එනවා ප්‍රඥාව මෝරලා එනවා මේකේ ආදීනව දැකලා නිස්සරණයට අඩිය තියන්න. පැහැදිලිද? අර රියැලිටි එකේටත් අහුවෙන්නේ නැති වෙන්න පුළුවන් වෙනවා. ඒක ප්‍රායෝගිකව මම කියන්නේ මොකද ඕනතරම් රහතන් වහන්සේලාගේ සාක්ෂිත් තියෙනවා. ඒක ප්‍රායෝගික සාක්ෂියක් විදිහට යම් තාක් දුරට ඕගොල්ලන්ට නිදර්ශනයක් ගන්න පුළුවන්. මම කාලයක් තිස්සේ ඇත්තටම ගොඩාක් කාමභෝගී දේවල් වලින් අබ්‍රහ්මචාරියාවෙන් ඈත් වෙලා බ්‍රහ්මචාරීව ඉන්න හේතුවක් වෙලා තියෙන්නේ මේ සෙන්සේෂන් වල දුර්වලතාවයක් නෙමෙයි. රස දැනෙන්නේ නැතුව මේ උණුසුම සීතල දැනෙන්නේ නැතුව බයෝ කිමිකලි සිද්ධවන්නා වූ දේවල් සිද්ධ නොවන එක නෙමෙයි. නමුත් ඒවයේ නිස්සාර බව, ඒවයේ තියෙන ආදීනව මම කොයි මොහොතේ හරි මේ භවයේ නැති වුණත් ඊළඟ භවයකදී හරි මේක කෙලවර කරන්න ඕනේ. නමුත් ඒ කෙලවර කරන එකේදීත් මට මේ ටිකම මීට වැඩිය හොඳට මම දෙවියෙක් වෙලා ගියොත් එහෙම මට මේ කැතකුණු නැහැ, සෙම්සොටු නැහැ, වාපිච්චෙම් නැහැ, තුන්දොස් කිපෙන්නේ නැහැ. එතකොට හම්බෙන්නෙම පුණ්‍ය විපාක.
හම්බෙන්නේ දිව්‍යාංගනාව කෙල කෝටියක් විතර හම්බෙන්න පුළුවන්. විමාන හම්බෙන්න පුළුවන්. අමූර්තය හම්බෙන්න පුළුවන්. එතකොට මං හිටියටත් වැඩිය සෑහෙන අප්‍රමාදී වෙලා. අප්‍රමාදව මත පදන් කියන එක මම බුදුරජාණන් වහන්සේට මේ මොකද්ද ආමිෂයෙන් නෙමෙයි ප්‍රතිපත්තියෙන් පූජා කරලා නෑ මං. මල් පහන් කොච්චර පූජා කරත් වැඩන්නේ මම ප්‍රතිපත්තියෙන් උන්වහන්සේගේ වචනේ පිළි අරගෙන නෑ මම ප්‍රමාද වෙලා. අප්‍රමාදව මත පදන් ප්‍රමාදව මච්චුනෝ පදන් අපමත්හාන් නීයන්ති න ප්‍රමාදා යතාමතා මේ ප්‍රමාද වෙන කෙනා අනිවාර්යයෙන්ම ජීවත් වුණත් මලවුන් වෙනි. ඇයි? මරණ කෝටියක් තියෙනවා. ආය ආය උප්පත්තියක් සඳහා මරණ හදා ගන්නවා. උප්පත්ති හදා ගන්නවා කියන්නේ මරණ අතේ තියන් ඉන්නේ. මැරෙන ස්වභාවයෙන් ඉන්නේ මම. එතකොට අජරාමර ස්වභාවයක් මම හදා ගන්නවා නම් මම අනිවාර්යයෙන්ම බුදුරජාණන් වහන්සේට ආමිෂ ප්‍රතිපත්තිය නෙවෙයි මේ ආමිෂ පූජාව නෙවෙයි ප්‍රතිපත්ති පූජාවෙන් මම ධර්මයේ තුලින් දැකලා මං උන්වහන්සේට පූජා කරන්න ඕනේ. මල් පහන් පූජා නොකරත් මං ඒක කරන්න ඕනේ. මං කියපු දේ පිළිපැදලා ඒක කරනවා කියලා. එතකොට මේ අන්න ඒ විදිහට තව ප්‍රමාද නොවි විද්‍යාව තුලින් ඒ මොහොත මේ මොහොත කරගන්නවා. ඒ මොහොත මේ මොහොත කියන්නේ කවදා හරි මං ඉස්සරහට කරන භවයේ හරි තව ටික කාලෙකින් යුතුයකම් සේරම කරලා කියනවා ඒ චූටි අප්‍රමාදයේ හරි මං නැති කරගෙන මම අනිත් හැම දෙයක්ම දන්නවා. නමුත් මගෙන් වෙන්න පුළුවන් සම්මුති යුතුයකම් ටික පුළුවන් උපරිම සාධාරණයක් කරමින් ඒකට අනිත් ලැබෙන උපකාරත් ඒ අයට ලැබෙන ඒ ප්‍රත්‍ය උපකාරත් ඒක මහානිසංස භාවයක් දැනගෙන මොකද රහතෙක් බිහි කරන්න උපකාර කරන්නේ. ඒක මම දන්නවා අනිවාර්යෙන්ම ඔයගොල්ලොත් දන්නවා. ඒ කියන්නේ මේ ධර්මතාවය තුලින් බිහි කරන්නේ ලේසි පාසු කෙනෙක් නෙමෙයි ලෝකේ ආතාරින රහතෙක්. ඒකට ප්‍රත්‍යඋපකාර කරනවා කියලා කියන්නේ tamunටත් ඒ ප්‍රත්‍යයෙන්ම ආත්මතු පරම්පරාවක් ඒ කියන්නේ කියනවා සතර වර්ගයන් නිවන් දකින්න පුළුවන් කියලා කියනවා කෙනෙක්ව ශාසන මාමක කරනවා නම්. ඒතකොට ශාසන මාමක කරනවා කියලා කියන්නේ භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා සිව්වණක් පිරිසම ආйти වෙනවා. එතකොට මේ සිව්වණක් පිරිසේ යම් කෙනෙක් භ්‍රමචර්යාවෙන් ඉන්නවා නම් සිවුරු දරා ගන්න කැප වෙලා ඉන්නවා නම් ඒකට බලාගෙන ඉන්නවා නම් ඒ කෙනාට උපකාර කිරීම සතර වර්ගයක් නිවන් දැකීමට හේතු වෙනවා. අම්මගේ මේ තාත්තගේ පැත්තෙනුයි බිරිඳගේ අම්මගේ තාත්තගේ පැත්තෙනුයි මේ හතර වර්ගයෙන් නිවන් දකින්නවා කියලා කියන්නේ. මේ එතකොට ඒ හතර වර්ගයේ පොඩි නෙට්වර්ක් එකක් නෙමෙයිනේ ඒ ඊට පස්සේ ඉන්න ඥාති පරම්පරාවම නිවන් දකින්න. හතර වර්ගයා කියලා කිව්වහම ඥාතීන්ගේ කෙලවරක් නැහැ නෙට්වර්ක් එකේ. අම්මගේ අම්මා තාත්තගේ අම්මා එහෙම කී යනවා මළගිය ප්‍රාණකාරයෝ පවා ඉන්නවා එතන. එතකොට ඒ තරම් ගෙනියන මහා පිනක් වෙනවා කියනවා. එතකොට ඒ දේවලුත් දැනගෙන ඒ මොහොත මේ මොහොත කරගැනීමේ යම් උදාහරණයක් ඕගොල්ලන්ට තියෙනවා. ඒක ඕගොල්ලන්ටත් පුළුවන් වෙනවා යම් මට්ටමකින්. ඕනම කෙනෙකුට පුළුවන් වෙනවා දැන් අර දැන් ඉස්සර මං කිව්වේ මේ බද්දේවග්ගේ කුමාරවරු රජකම් සිටුකම් කරපු සිටු පුත්‍රවරු 30 දෙනෙක් සල්ලි වලින් උපරිමයි. වමන යන්න සල්ලි තිබ්බාර මේ ඇඳුනුත් නැතුව ඇඳුම් මේ අර මේ නගර සෝබනිය අරගෙන යනකොට ඒ බුදුරජාණන් වහන්සේ දැකලා කාන්තාවක් ගැන හොයන එකද වැදගත් වෙන්නේ තමුන් ගැන හොයන එකද වැදගත් වෙන්නේ කියනකොට එතනම වාඩි වෙලා බණ ඇහුවා. ආයේ මට පොඩ්ඩක් සිටු මැදුරට යන්න ඕනේ. මගේ ගබඩාවේ මුතු මැණික් ටිකක් තියෙනවා පොඩ්ඩක් විකුණලා එන්න. ඒ කිසි කතන්දරයක් නැහැ. එහෙම්මම ඒ බික් පැවිද්දෙන් පැවිදි වුණා. එම්ම රහත් වුණා ඒගොල්ලෝ. ඒතර මුල් ශ්‍රාවකයෝ 69ට එකතු වුණා. එතකොට ඒ වගේ බුදුරජාණන් වහන්සේගේ බණ අහපු අය ඔටුනු බිම තියලා ඒ දේවල් ආයේ පරිශීලනය නොකරම සසුන්ගත වුණා. හැමෝම සිවුරු දරාගත්තා. එතකොට ඒ වගේ ශාසනයක් මේක. ඒ වගේ ප්‍රබල බුද්ධ මේ පරියක්තියක් ප්‍රතිපත්තියක් බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙන්නේ. පරියත්‍ය ප්‍රතිපත්තිය හරියට තේරුම් ගන්න තමයි අපි මේ පරමාර්ථ ජාතක ධර්ම මෙන්න මේ අරූපී වශයෙන් අපිට තියන්නා වූ උපාදිනෝ ධර්ම කියන්නේ කර්මය භූමිය සකස් කරලා කොහොමද අපිට හරියට පින් පොයින්ට් විපාක දෙන්නේ කොහොමද? උපහාදිනෝ ධර්ම මේ එන්න තියෙන අනුප්පාද ධර්ම එන්න තියෙන පංච උපාදානස්කන්ධ දුක ප්‍රමාද වුණොත් එහෙම අඩුමතරමේ දෙවියෙක් වුණොත් එහෙම කොච්චර කාලයක් මේකේ මේ ඒ විදිහට ප්‍රමාද වෙවි ඉන්න වෙනවද? බ්‍රහ්මයෙක් වුණොත් අරූපීතල රූපතලවල සංඥා නිරෝධිත මේ බණක් ඇහෙන්නේ නැති කිසිම සංවේදීතාවයක් නැති මේ අසඤ්ඤත තලවලට යන්න සිද්ධ වුණොත් ආනිජ්ජාපි කර්ම කරලා. ඒතකොට ඒක මොනතරම් නිස්සාර දෙයක්ද කියන එක පවා තේරුම් අරගෙන
කවදා හරි කරන්න තියෙනකොට ඒක ප්‍රමාද වෙන්න පුළුවන් කියලා දැන් හේතුක ප්‍රතිසන්දියක් ඇතුව හොඳට ඇහැ කන ඇතුව මේ මට්ටමට තේරෙන කෙනෙක් තවත් ප්‍රමාද වෙලා තේරුමක් නැහැ කියන තැනට ඕනම කෙනෙකුට එන්න පුළුවන්. ඒ එන්න හේතු වෙන්නේ අර ජවලන උෂ්ණත්වයට මේක රත් වෙලා හේතු සකස් වෙලා ප්‍රඥා ඉන්ද්‍රිය මෝරලා ඇවිල්ලා අන්න ඵල තත්ත්වයටපත් වෙනවා. හේතු සකස් කළා පාරමී පිරෙනවා කියලා කියන්නේ ඕකටම තමයි. හේතු සකස් වෙලා ප්‍රඥා ඉන්ද්‍රිය යම් ටෝන් එකකට එනවා. තීර්ව වෙනවා. තීර්ව වෙලා අග්‍රඵලයක් එන තැනකට එනවා කියන්නේ එයා සෝතාපන්න වෙනවා. එයා ධිට්ඨි සම්පන්න වෙනවා. ඒකත් තව තීර්ව වෙලා හරියටම මෙයා අවිද්‍යාව නැති කරලා එතනට ප්‍රඥා මූලික රිප්ලේස් කිරිල්ලක් කරාට පස්සේ එහෙනම් අවිද්‍යාව නිරෝධ. එතනින් එහාට සංකාර නිරෝධ, එහෙනම් තණ්හා නිරෝධ. එතනින් එහාට අර දිත්තේ දිත්ත මට්ටමට වෙනවා ජවන සිත් ඇති වෙන්නේ නැහැ ක්‍රියාසිත. කියන්නේ අලුත්ම දෙයක් තමයි දකින්නේ. හැබැයි ඒ දකින්න දේ පරිශීලනය කරන්න සිද්ධ වෙනවා නම් නාම රූප වලින් මෙච්චර කල් ඇඳුවා කියලා දන්නවනම් ඒ හටගන්න විඥාණයම data විසින් data හඳුර ගැනීමක් ඒ පරණ නාම රූප වල තියෙනා වූ දැන හඳුනාගත්තු නිමිති සංඥා සටහන් වර්ණ වචන උසමිටිකම් අඩු වැඩිකම් ඔක්කොම එකතු වෙලා අන්න එකපාරට මෙයා කියන අදහස් චිත්ත පරම්පරාවක් ඇති කරනවා කියන එක දැනගත්තට පස්සේ ඒක නිස්සාර බව ඒකේ ආදීනව තේරුම් ගත්තට පස්සේ ඒක දිත්තේ ඒක දැක්මක් මගේ ඇහැ කර්මයට හැදිලා තියෙනවා කරපු පරණ උපාදි මේ ප්‍රතිසන්දි චිත්තේදී ඇතිවෙච්චා වූ ගතියට අනුව මගේ ඇස කර්මානුරූපව කැපැසිටි එකක් ඇවිල්ලා තියෙනවා රූප දකින්න ස්වභාවයක් තියෙනවා මගේ ඇහැ කුට්ට වෙලා නැහැ. අන්නේ ඒ ස්වභාවයෙන් දිත්තේ දිත්තමත්තන් දැක්මක් කියන එක සිද්ධ වෙනවා. ඒ සිද්ධ වුණාට පස්සේ එතනින් දකින්න දේ හැමතිස්සෙම අලුත් දෙයක් කණ්ණාඩියට වැටෙන අලුත් ඡායාවක් වගේ දකින්න බෙර කණ්ණාඩිය තිබ්බත් නෙමෙයි. දැකලා ගියාට පස්සේ කණ්ණාඩිය තියෙනවත් නෙමෙයි. එතනට ලං වුණාට පස්සේ හේතුන් පටිච්ච සම්භූතා හේතුබංගා නිරුද්ධති කියලා ඇහැටත් දැනගන්නවා. කනටත් දැනගන්නවා. නාසයටත් දැනගන්නවා. හිතටත් දැනගන්නවා. ওই විදිහට මන ධම්ම වුණත් දැන් අපි හිතනවා අපි හැමතිස්සෙම මොනවා හරි කතන්දරයක් හිත ඇතුලේ. කවදාවත් හිතන්න හිතපු නැති දේවල්, අතීතයේ කරපු දේවල්, අනාගතයේ කරන්න ඉන්න දේවල්. නිකම්ම නියුටල් විඥාන එන්න පුළුවන්. ඒ තියෙන්නේ අර විදිහටම මේ විපාක මට්ටමේ තියෙන්නේ. භවාංග හිත විපාක මට්ටමට ඇවිල්ලා. අපි ඒක විපාකයේ විදිහට, නිරෝධයේ විදිහට මේ මන ධම්මත් තේරුම් ගත්තොත් එතනින් එහාට ඒක ආයි මන ධම්ම අරගෙන අනාගත තව ප්ලගින්ස් එකතු කරලා ඉවරලා තව දන්න දේවල් වලින් අඩු වැඩිය දාලා ඉවරලා ගන්නවා කියන්නේ අන්න සංගතං අபிසංකරෝති. මන ධම්ම නියුටල් වෙන මනෝවිඤ්ඤාණය ආයේ මොකද්ද කරන්නේ? ආයේ ඒක විපාකෝ කම්ම සම්භවෝ කරගන්නවා. ආයේ පුනබ්බවෝ හෝති කරගන්නවා. ඒතකොට ඒවන් ලෝකක පවත්තති. ඒ විදිහටම අන්න ලෝකේ පවත්තගෙන යනවා මනෝ ලෝකේ. ඇහෙන් එන ලෝකෙත් ගන්නෙ මනසට, කනෙන් එන ලෝකෙත් ගන්නෙ මනසට, භෞතිකව සිද්ධ වෙන්නේ පොඩි මේ පච්චුප්පන්න ස්පර්ශය නිරෝධය සිද්ධ කරලා යනවා. ඒක අපි කැප්චර් කරගෙන ඉවරලා විඥානයේ සිද්ධ කරන මැජික් එකේදී සංඥාව මායාකාරයි. සංඥාව මිරිඟුවක්. විඥානයේ මායාකාරයි. සංඥාවෙන් නැති දෙයක් තියෙනවා වගේ පෙන්වන වතුර නැති තැන වතුර තියෙනවා වගේ පෙන්වන. ඒක සංඥාවේ කාර්යය. එයාගේ ඩියුටි එක. ඒක පෙන්වපු ගමන් අපි තියෙනවා කියලා අහුවෙනවා. ඒ අහුවෙන කාර්යයත් මායාව පෙන්වන එකත් කරන්නේ කවුද? චිත්තචෛතසිකය. ඒ කියන්නේ විඥානයේ මැජික් කාර්යය විසින් දෙන්නේ. මැජික් එකක් කරලා වෙන්නනකොට සර්ප්‍රයිස් වෙනවා. සර්ප්‍රයිස් වෙනවා කියන්නේ ඕනේ වෙනවා. ඒක දකින්න ඕනේ වෙනවා, විඳින්න ඕනේ වෙනවා, අහන්න ඕනේ වෙනවා, ස්පර්ශ කරන්න ඕනේ වෙනවා, ඒක හිතේ තින්න ඕනේ වෙනවා. පැහැදිලි නේද? ඔන්න ඔය හිත කියන්නේ මොකද්ද? චෛතසික කියන්නේ මොකද්ද? ඔය චිත්තචෛතසික හටගන්නේ නාම රූප කම්බිනේෂන් එකකින් නාම රූප කියන්නේ ඕකමයි කියලා තේරුම් ගත්තොත් ඕක එක හිතකට නාම රූප හේතු වෙනවා. දන්න ඩීටේල්ස් යමක් අඳුර ගැනීම ඊළඟට ඊට වැඩිය විශේෂයෙන් දැනගන්න හේතු වෙනවා. විශේෂයෙන් දැන ගැනීම දැනගත්තු දේක ඩීටේල්ස් දැන ගැනීමට හේතු වෙනවා. එතකොට දත්ත විසින් දත්ත හඳුනා ගැනීමක් තමයි හිත පහළ වෙනවා කියලා කරන්නේ. එතකොට ඒ හිත පහළ නොවන අවස්ථාවලදී අපිට තියෙනවා කර්ම විපාක පත්‍යෙන් හටගන්නා වූ භවාංග හිත. හිත ඒ කියන්නේ ස්පර්ශයෙන් පහළවන්නා වූ චක්කු විඤ්ඤාණ, සෝත විඤ්ඤාණ, ගාහන විඤ්ඤාණ, ජීවා විඤ්ඤාණ, කාය විඤ්ඤාණ, මනෝ විඤ්ඤාණ පහළ නොවන අවස්ථාවලදී භවාංග හිත පහළ වෙනවා. ඒ භවාංග හිත කියලා කියන්නේ නියුටල් හිත. ඒවැය ජවන නැහැ, ඒවැය නව කර්ම නැහැ. ඒවා නිදි. තේරෙනවද? ඒවා ස්පර්ශයට බලාගෙන ඉන්නවා. හැබැයි පණ තියෙනවා ඒවට. ස්පර්ශයට බලාගෙන ඉන්නවා ස්පර්ශය නැහැ. ඒක තියෙන ඒකත් නැති කිරීම තමයි ඊළඟට කර්මයේ තියෙන ප්‍රබලතාවය, ඒ බලය නව උප්පත්තියක් කරා යන ගතිය එන්න කම්මක්කය කරලා දානවා.
කම්මේ බලය නැති කරලා දානකොට ඊළඟට අර භවාංග චිත්තයක් හරි ආයෙ හදාගන්න එක නැති වෙනවා. ඊළඟ උප්පත්ති භවයකදී මූල චිත්තයක් හෝ අර විදිහට ක්ලේශ චිත්තයක් හරි චිත්ත මනෝ මානසං හදයන් පණ්ඩරම් මනම් මන ආයතනම් විඥානම් විඥානස්කන්ධෝ කියන කිසිම ස්වરૂපයක් ආයෙ හටගන්නේ නැහැ. හටගන්න අදාළ කරන නාම රූප බලය නැති හින්දා නාම රූප පත්‍ය විඥාන වෙන්නේ නැහැ. ඒ කියන්නේ මෙයාට අලුත් ඩීටේල්ස් නැහැනේ දැන්. පරණ ඩීටේල් ඒ කියන්නේ මෙයා 3-5 ටික දාලා වතුර දාලා හොද්දක් හදාගන්නේ. 3-5ත් වතුරත් මෙයාට නැත්තම් හොද්දක් කො. නාම රූප මෙයා හදාගන්නේ නැත්තම් ආයෙ විඥාණයකට හේතු නැහැ. පැහැදිලි නේද? තෙරුවන් සරණයි පුතා මේ එහෙනවත් දන්නේ නැහැ මාව නේද මම ડોක්ටර් අපොයින්ට්මන්ට් එකට ඇවිල්ලා ඉන්නේ මේ ඇතුළට යන්න අනිත් කලින් වචනයක් දෙකක් මම කියන්න කල්පනා කරා මේ හරිම විශ්මිතයි මේ දවස පොසොන් පොය දවස කොහොම හරි මේ සූම් සාකච්ඡාව අද අපි 5 දෙනෙක් එකතු කරගෙන කරනවා මෙච්චර වෙලා මට නම් අතරින් පතල ඩ්‍රොප් වුණා හරියටම මේ කරගන්න බැරි වුණා නමුත් මේක විශ්වය විසින්ම අපි එකතු කරලා තිනවා මේ ඒ අනුව ඔයා අපිට කොහොම හරි යම්කිසි හේතු සහගතව තමයි අර අනුරාධපුරේ ගිහිල්ලත් අන්තිමට අපි ඉන්න තැනටම ඔයාව එව්වේ අපේ යම්කිසි කුසලයක් පරිසම් දෙන්නම තමයි. ඒක මට පැහැදිලි. එතකොට නිසල පුතාට ඔයා මොන ගහිලා මේ විදිහට අපේ මේ යෝහාන් පුතත් සම්බන්ධ වෙලා සසරේ ගණදිනුවක් හැටියට මේ ගමන ඇවිල්ලා තියෙනවා කියන එක මට තේරෙනවා. මට ගොඩක් අද පැහැදිලි වුණේ මොකද්ද? සසරේ තියෙන බිය අපි දන්නේ නැති නිසාමයි මේ සියල්ලම මේ ආකාරයෙන් මේ ලෝකේ තියෙන දේවල් වලට ලම් වෙලා අර මොකක්ද මේ මායාවක් ඔස්සේ ගමන් කරන ගමන යන්නේ අපි සසර බිය ගැන තියෙන නොදැනුමකම එහෙම නැත්නම් ඒ හරි අවබෝධයක් නැතිකම නිසාමයි කියන එක තමයි මට ඇඟුනේ මේ සසරේ බය සසරේ යන බිය මොකක්ද කියන එක පැහැදිලිව තේරුණා නම් මිනිස්සු ගොඩාක් මීට වඩා සම්වර වෙනවා. ඕක තමයි මට දැනුනේ පුතා. අර සියලු දෙනාටම තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි දාත් එහෙනම් තෙරුවන් සරණයි හැමෝටම තෙරුවන් සරණයි. අපි මේ ඉස්සරහට එහෙම වුණොත් නිසල මල්ලි ප්‍රමුඛ කරගෙන මේ විදිහට මේ තව සාකච්ඡා කරමු ගැඹුරට හරි සරලව නේද? සරල මට්ටමින් තේරුම් කරගෙන තේරෙන මට්ටමින් ගැඹුරට ගියාම නිසල ප්‍රශ්න අහන්න ගොඩක් දක්ෂයි. මේ ප්‍රශ්න වලින් නේද? අත ලෝකේටම මේක විවෘත වෙනවා. නිසල උඩ අපේ යොහාන් මල්ලි ඒ අහන ප්‍රශ්න වලින් තමයි ධර්ම කාරණා ඒ කියන්නේ විග්‍රහ කරලා ඉවරයක් දකින්න බෑ. මේ නමුත් හාත්පස විග්‍රහයක් කරන්න පුළුවන් වෙනවා ඒගොල්ලන්ගේ දායකත්වයෙන්. ඉතින් නේද? ඒගොල්ලොත් මේ සඳහාම තාත්තා කිව්වා වගේම පෙරම් පුරාගෙන ආපු අය මේ ගමන සඳහා මේක අනිවාර්යෙන් විවෘත ප්‍රශ්න කරන්න කිරීම වැදගත්. ප්‍රශ්න කිරීමම හරි වැදගත්. මොනවා හරි තියෙන දෙයක් ඒ විදිහට විසඳ ගන්න එක හරි වැදගත්. අහන් ඉඳලා විතරක් නෙවෙයි මේ ප්‍රශ්න කිරීම හරිම ඉම්පෝටන්ට්. ඒක ඒ විදිහටම යන්න ඕනේ. ඉතින් අපිට ලෝකයටම ධර්මයක් විරුද්ධ කරන්න මේකේ මේ පළමු පියවර අපි අද පාතැබුවා කියලා හිතනවා මේක මුළු ලෝකෙටම විවර වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා අද පතුලෙන්ම තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි එහෙනම් මේ එහෙනම් අනිත් අයටත් තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි හැමෝටම මේ මටත් අද මේ ගොඩක් ස්තුතියි අයියා මේ පැහැදිලි කිරීම වලට මේ මට එක දිගටම සමානලට සම්බන්ධ වෙන්න බැරි වුණා. ගෙදරට කරන ගමන් සම්බන්ධ කොහොම වුණත් ඉතින් මේ ඉතාමත්ම වැදගත් සාකච්ඡාවක් සහ පැහැදිලි කිරීමක් ලැබුණා. ගොඩක් ස්තුතියි. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි පුතා මමත් හැකි පමණ ඉතින් සම්බන්ධ වුණා. ඉතින් ඔයාලට ගොඩක් පිං අද මේ පොසොන් පොය දවසේ ඉතාමත්ම ලස්සනට මේ ධර්ම දේශනාව උතුම් නිර්වාණය දක්වා මගේ මට හිතෙනේ සෑහෙන දුරකට ඔයා ගෙනාවා. ඒ කෙනෙකුට අවබෝධ කරගන්න ඒ හැකියාව තියෙන පුණ අවිද්‍යාව තණ්හා වේදි දක්වා ප්‍රහාණය දක්වා විඥාන පත්‍ය නාම රූප පත්‍ය විඥාන කොහොමද මේ විඥානයත් එක්ක යන කෙනෙක් ලොකු විවර කිරීමක් කරා. ඉතින් ඔයාලට මේ කෙටියෙන් උනත් කියන්නේ ගොඩාක් පිං මන් දන්නේ ඔයාගේ උතුම් ප්‍රාර්ථනාවන් මේ විදිහට විශ්ට සිද්ධ වෙන්න ඕනේ. ඉතින් අපිත් හැකි පමණ ඔයාට ඒ උතුම් ප්‍රාර්ථනාව ඉෂ්ට වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ යෝහාන් පුතාටත්, විසල පුතාටත්, තාත්තට හැමදෙනාටම මේ භවයේදීම ඉතින් නිර්වාණය සඳහා මේ සියල්ල
උපනිශ්‍රයක් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. අපි හැමෝටම ඒ වගේම ලෝකයේ මේ ආසරණ ධර්මයක් නොහැසෙන මානින් හැම දිනාටමත් ඇසේවා කියලා ප්‍රාර්ථනා කරනවා. තෙරුවන් සරණයි. ගොඩක් පිං. අපි අනුමෝදන් වෙනවා සාදු සාදු. සාදු. තෙරුවන් සරණයි මේ තෙරුවන් සරණයි ඔයගොල්ලෝ හැමෝටම මේ ඇත්තටම මේ මම දැනන් හිටියේ නෑ අද පොසොන් පොය කියලාවත් මේ අපි නිකන් උදේ පාන්දර ඉඳන් පටන් ගත්ත සාකච්ඡාව මං හිතන්නේ දැන් පැය 7කටත් වැඩි ඇති මමත් තැන් වල ඩිස්කනෙක්ට් වුණා ආයි ජොයින් වුණා නමුත් සෑහෙන්න හොඳයි අයි අද මේ සාකච්ඡාව රෙකෝඩ්ඩුත් වුණා මේ මම ඒක දාන්නම් YouTube එකට ඉතින් මේක අහන කට්ටියටත් පස්සේ අහන කට්ටියටත් ඒ කියන්නේ අපි හැමෝන්ටම මේ අයියා ඇතුළු අපි හැමෝන්ටම මේ භවයේම උතුම් වූ නිබ්බාණය සාක්ෂාත් කරලා මේ දුක්ඛ වූ සංසාරයෙන් මිදෙන්න මේ සියලු කුසල් හේතු වාසනා වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා මේ අයියට ගොඩාක් පිං අනේක වාරයක් පිං උතුම් වූ නිවනම වෙත්වා කියලා ප්‍රාර්ථනා කරනවා තෙරුවන් සරණයි තෙරුවන් සරණයි එහෙනම් මම මේ Zoom call එක මෙතනින් අවසන් කරන්නම් නේද? ඔව් ඒක තමයි අපි මේ හැමෝටම නිර්වාණය පිණිසම මේ ධර්ම සාකච්ඡාවේ ජනිත වූ පින මේ මම අනුමෝදන් කරනවා නේද? සීලම දේව බ්‍රහ්මයන්ට සහ අපි හැමෝටම එක ලෙසම මේ පින අනුමෝදන් වෙලා හැමෝටම මේ නිර්වාණය සාක්ෂාත් කරන්නම මේක උපනිෂ වෙන්න කියලා මම මේ අනුමෝදන් කරනවා හැමෝටම. හරි එහෙනම් තෙරුවන් සරණයි හැමෝටම. සාදු සාදු සාදු. ඒ වගේම මේ ඥාතීන් ඉන්නවා නම් මේ පින් බලාගෙන යම් නොපෙනෙන ලෝකේ කවුරු හරි ඉන්නවා නම් සත්වයෝ ඒගොල්ලන්ටත් මේ පින් අනුමෝදන් වෙත්වා කියලා මම ප්‍රාර්ථනා කරනවා. සාදු සාදු. තෙරුවන් සරණයි හැමෝටම. තෙරුවන් සරණයි. මල්ලි ඔය පැත්තෙන් ඔයා මේ එන්ඩ් කරන්න නේද?